අයිබෝන් ප්‍රිය ක්‍රීඩාලුවලි හිතවතුනි ඓතිහාසික රන්ගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට ඔබව බොහොම සාදරයෙන් පිළිගන්නවා අපි. අභිමානීය දඬවන තැනක සිට ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවේ නව මානය හොයාගෙන යන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තවත් සාඩම්බරණීය පිළිගැන්වීමක් හැටියට තරඟ 5කින් සමන්විත බංග්ලාදේශ සහ ශ්‍රී ලංකා වයස අවුරුදු 19 වෙනි පහළ තරඟමාලාවේ 4 වන තරඟයේ සමාරම්භයට මාදකට පෙර ආතුව තමයි අපි ඔබව මේ ආකාරයෙන් සජීවීව මුණ ගැහෙන්නේ. මේ සජීවී කතාබහේදී මාත් එක්ක මගේ අද දවසේ ගමන් සගයා ඒ තමයි හරිත පෙරරා. අයිබෝන් සුබ උදෑසනක්. දැන් මම හිතන්නේ ඔබ තමයි මේ තරඟමාලාවේ සියලු තරඟ පිළිබඳව ඉතාමත් හොඳින් දැක බලාගත්තු පුද්ගලයා. ඒ නිසා ගෙවිච්ච තරඟ 3 ශ්‍රී ලංකා කණ්ඩායම තරඟමාලාව දැනටම ජයග්‍රහණය කොට අවසන් 3.0ක් හැටියට. මේ ජයග්‍රහණය පිටුපස්සේ ලොකු කතාවක් තිබුණා. ඔබ කොහොමද ඒක දැක්කේ හරිත? මෙමයි දිනේෂ්, ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ යොවුන් ක්‍රීඩකයන් කරලියට ගෙනාවේ COVID-19 සෞඛ්‍ය ප්‍රශ්න හරහා ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රිකට් ක්‍රීඩා නොකරන අවධියක ඔවුන්ව සංචිතගත කරලා ඔවුන්ව අර ජීව බුබුලකට යටත්ව බොහෝ අපහසුතා මැද තමයි තරඟාවලියට ඉදිරිපත් වුණේ. ඒ නිසා මේ ක්‍රීඩකින් උපරිම මට්ටමින් දස්කම් දැක්ුවේ නැතත් සෑහෙන මට්ටමින් දස්කම් දක්වා ඇති බවක් මට හැඟී යනවා තරඟ තුන දිහා හැරි බැලීමෙන්. විශේෂයෙන් ලෝකශූර කණ්ඩායමක් බංග්ලාදේශ කණ්ඩායම මේ කලාපයේ පමණක් නෙවෙයි ලෝකයේ පුරාම ප්‍රබල කණ්ඩායමක්. එහෙව් කණ්ඩායමක් හමුවේ තරඟමාලාව කල් නැතිවම 3.0ක් වශයෙන් ජයග්‍රහණය කරනවා කියලා කියන එක මම හිතන්නේ ඒක අර කිව්වා වගේ පොඩි එකක් නෙමෙයි, මේක විශාල ජයග්‍රහණයක්. හැබැයි ඒත් එක්කම ශ්‍රී ලංකා කණ්ඩායම උත්සාහ කරනවා තමන්ගේ කණ්ඩායමේ සෙසු සමාජිකයන්ට මේ සංචිත නියෝජනය කරන 20 දෙනාටම අවස්ථාවක් ලබා දෙන්න. ඒකේ අද දවසේ සූදානමකුත් තියෙනවා. වෙනස්කම් දෙකයි. අද වෙනස්කම් දෙකයි. ඒ අනුව අද තරඟයේ අවසන් වෙනකොට සංචිතයේ සිටින ක්‍රීඩකයන් 20 දෙනාගෙන් 18 දෙනෙකු ක්‍රීඩා කර තිබෙනවා. මෙහි වැදගත්ම කාරණේ තමයි මේ තරුණ ක්‍රීඩකයන්ට ලැබෙන අවස්ථාව. විශේෂයෙන් පන්දු යවන්නන් තමයි මේදී වෙනස් කිරීම වැඩිපුර කෙරෙන්නේ. ඒ නිසා පිතිකරුවන්ට ඒ ලකුණු අතර සිටීමට අවස්ථාව ලබා දීම මේදී වැදගත්. මේදී මම දකිනවා විශේෂයෙන් තුන්නිරියව් දස්කම් දක්වන නමක් නැති නවක ක්‍රීඩකින් ඔවුන්ගේ මුල්ම තරඟවලදී යොවුන් එක්දින ජාත්‍යන්තර තරඟ මුල්ම තරඟවලදී දස්කම් දැක්වීම විශේෂයෙන් පසුගිය තරඟයේදී වාර්තා වුණා. ඔව් දැන් වනුජ සහන් උදාහරණයකට ගත්තොත් පළමු තරඟයේ කැපී පෙනෙන්නා ඔහු පිටිකරණයේදී ලකුණු 38ක් නොදවී වාර්තා කළා. ඒත් එක්කම තුන්වන තරඟයේදී වනුජ සහන් පන්දු යෑමේදී ලකුණු 26ට කඩලු දෙකක් දවා ගන්නට ඔහුට හැකියාව ලැබුණා. ඒ වගේම තමයි විනුජ රන්පොල් ආරම්භක පන්දු යවන්න හැටියට මුල්ම කඩලු දෙක දවා ගත්තා. කඩලු 3යි ලකුණු 30 ගානකට ඊළඟට ඊටමත් වැදගත් ලකුණු 10ක් රැස් කර ගැනීමෙන් අනතුරුව තමයි අර සම්බන්ධතාවයට මුල පිරුවේ. අර පිටිකරුවන් පිළිබඳව ඔබ සඳහන් කළා. මම හිතන්නේ කැපී පෙනෙන පිටිකරුවන් දෙදෙනෙක් ඉන්නවා, පවන් පතිරාජ සහ ෂෙවන් ඩැනියල්. ඔව්, මේ පිටිකරුවන් දෙදෙනා අතරින් ෂෙවන් ඩැනියල් කියන්නේ අත්දැකීම් ඇති ක්‍රීඩකෙක්. ආක්‍රමණශීලී පිටිකරුවෙක්. නමුත් මේ ශ්‍රී ලංකා ක්‍රිකට් මේ සජීවී ආවරණය කරන්න ගත්ත උත්සාහය නිසා එයින් ලැබෙන විපුල ප්‍රතිඵලයක් තමයි පවන් පතිරාජව හඳුනා ගැනීම. මේ නමක් පමණක් නෙවෙයි මේ දැන්. මේ ක්‍රීඩකයාව තරඟ 3කදී උපරිම වශයෙන් අපි දැක තිබෙනවා. ලකුණු 149ක්. ඒ පමණක් නෙවෙයි දෙවන තරඟයේ ජයග්‍රහණය කරන්න ඔහු ලබාගත් සුපිරි දුවද්දි දැවියාම. මේ හරහා මේ කණ්ඩායමේ සූදානම සහ ඔවුන්ගේ අභ්‍යාසය පිළිබඳ විශාල පණිවිඩයක් ලබා දෙනවා. හරිත පෞද්ගලිකව මම දකින කාරණාවක් තමයි තනි දක්ෂතා අරගෙන බැලුවොත් මට හිතෙනවා සමහරලාවට බංග්ලාදේශ ක්‍රීඩකයන්ට ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට වඩා තිබෙන අත්දැකීම් සමහරලාට හැකියාවේ තරම ඉහළ වෙන්නට ඇති. නමුත් අර කණ්ඩායමක් ක්‍රිකට් කියලා කියන්නේ කණ්ඩායම් තරගයක්. ඒ නිසා කණ්ඩායමක් හැටියට එකට වැඩ කටයුතු කිරීමේදී මේ සියල්ල සංකලනය කර ගැනීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියෙන් හිටියා. ඒක තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණයේ රහස. ඔව්, මෙහිදී පැති දෙකක් පිළිබඳව අවධානය යොමු වෙනවා. විශේෂයෙන් ශ්‍රී ලංකාවේ ක්‍රීඩා කිරීම ඔවුන්ට හුරුපුරුදු වාතාවරණය මෙහිදී තිබෙනවා. ඒ වගේම තමයි මේ පුහුණුකරුවන්ගේ සංකලනය. විශේෂයෙන් අවිෂ්ක ගුණවර්ධන වගේ ක්‍රීඩකෙක් පුහුණුකරු හැටියට කටයුතු කරද්දී සමස්තයක් හැටියට ඔහු ඉතාමත් මේ තදින් මේ කණ්ඩායම පුහුණු කරන්න ගන්න උත්සාහය අපි හැමදාමත් දැකලා තියෙනවා. ඔව්, හැබැයි මම නැවත වතාවක් අහනවා අර පිටිකරුවන් පිළිබඳව ප්‍රශ්නය. ප්‍රබල පිටිකරුවන්, ඒ කියන්නේ ප්‍රධාන වශයෙන්ම පිටිකරුවන් දෙදෙනෙක් මත තමයි සියල්ල රැඳී පැවතී තිබුණේ මේ තරඟමාලාවේ. ලකුණු 149ක් පවන් පතිරාජගෙන්, ෂෙවන් ඩැනියල්ගෙන් 131ක්. ඊට පස්සේ තුන්වැන්න සදීෂ් ජයවර්ධන තරඟ දෙකයි ඔහු ලකුණු 62යි. ලොකු පරතරයක් තියෙනවා. ඒ කියන්නේ පිටිකරුවන්ගේ දක්ෂතා පිළිබඳව සාකච්ඡා කළාට
දෙදෙනෙක් මත තමයි ටිකක් වැඩි බරක් තිබිලා තියෙන්නේ. ඔව් පිතිකරුවන් සාර්ථක වීම හරහා පිතිකරුවන් 5-6 දෙනෙක් තේරෙන්නේ නැහැ. මේදී පන්දු යවන්නන් ගෙනුත් සෑහෙන දායකත්වයක් ලැබී තිබෙනවා. ඒ නිසා තමයි කණ්ඩායමක් හැටියට හොඳින් ක්‍රීඩා කිරීම හරහා මේ තරඟ ජයග්‍රහණ වාර්තා වෙන්නේ. ඔව් ඒ කියන්නේ තුන්නිරියව ක්‍රීඩකයන් පිළිබඳව සඳහන් කරේදී රවින් පිළිබඳව සඳහන් කළ හැකි ඔව් කඩුලාබින් අතරත් ඉන්න තුන්වැන්න හැටියට පිතිකරුවෙකු හැටියට දක්ෂතාවක් තිබෙනවා. මේ සියල්ලත් එක්ක තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ අද සංකලනය සිද්ධ වෙන්නේ. ඒ සියල්ලත් එක්ක අද තරගයේ 4 වන තරගයේ ශ්‍රී ලංකාව වෙනස්කම් දෙකක් ලබා දී තිබෙනවා. හැබැයි කෙසේ වෙතත් ඔවුන්ගේ බලාපොරොත්තුව මේ තරගමාලාව 5.0ක් වශයෙන් හෝ ජයග්‍රහණය කරන්න ඉඩකඩ සම්පාදනය කර ගැනීම. බොහොම ස්තුතියි හරිත කතා බහට සම්බන්ධ වුණාට. අපි එහෙනම් යනවා මෙතනින් ඉහළ මාලයට. එතන ඉන්නවා අද දවසේ විස්තර කතනයේ ආරම්භය සනටුහන් කරන්නට කෝසල සුරේෂ් චන්ද්‍ර සමගින් Ricky Sims. Thank you, Dinesh and Haritha, for that overview of what has happened during these 3 games that we've seen here at the Dambulu International Stadium between the youth of Sri Lanka and the youth of Bangladesh. So, game 4, with Sri Lanka leading the 3-match series 3-0, with a pretty close call victories in the 3 games. But at the end of the day, a victory is a victory, whether it's by 1 run or 100 runs. So Sri Lanka will be riding on a high. Most probably we might see a few changes going into today's game. The idea behind this is to try and give opportunities to the 20-member squad that has been brought down here to Dambulla. So we'll keep you posted on what the teams would look like. Bangladesh, on the other hand, will want to seal things up and bring some victory into theirs, right? They've come very close, but they've been yet too far. And it's going to be interesting to see what they will come up with today. I thought they recovered well in the previous game from 71 for 7 to get to 180. And then Sri Lanka also in a problem, but they managed to make through. But so let's go and see how the pitch will look like for game 4. This is where it will all happen. The surface, it's a new wicket that they will be battling it out today, not a wicket that was used for previous games. So it's going to be interesting to see how it will behave. Maybe a little bit on the slower side because we've had tremendous rain yesterday and day before here in Dambulla. But fortunately, it has not been any bother for the game of cricket. So this is what happened at the toss with the 2 captains and the match referee out there in the center. With Jayaprakash, he's the match referee. Nilan De Silva, who is the stand-in umpire. Dulit Velalage and Mehrab, the skippers of the thing. Dulit Velalage tossing the coin. The call was by the Bangladeshi captain. It was a correct call. And Bangladesh have decided that they will bat first. So that is the story from the center. The Bangladeshi captain winning the toss and deciding that they will want to bat first. So that is what we're looking for. So they will definitely want to put some good runs on the board. Sri Lanka, on the other hand, will definitely want to dominate, looking for a final whitewash. 2 debutants been given the cap today. We'll keep you posted on the final 11 who will be taking part in today's game for the Sri Lankans. As we say, good morning to Ricky Sims. Yes, good morning, Kosala, to you as well, and good morning to all our viewers who are joining us on this live telecast on Sri Lanka Cricket and Supreme TV as well. A good toss to win for Bangladesh. As you mentioned, it's a new wicket, so we don't know how it will play, and they will be looking, I'm sure, to adjust to the conditions quickly and try to post a good score. They lost 2 games chasing. They lost 1 game batting first. They made only 180 runs and could not contain the Sri Lankan batsman. So it will be another test for the Bangladeshis. Already lost the series, but they'll be looking to redeem themselves. Try to win a game here, and the last one as well, which will be looking better on the final sheet. So it's also the opportunity for the Bangladesh players, the squad, to test their bench strength as well. And as you mentioned, Sri Lanka too will definitely make a couple of changes to their squad and try to give everyone an opportunity to play at least 1 game. So we're looking forward to another good day's cricket. Definitely, yes. You can see the 2 batsmen walking out. The Sri Lankan 11 is already on the field. The 2 official umpires out there in the centre today is umpire Pradeep Udavatta and Gamini Disanayaka. We'll have a look at the 2 sides playing today very shortly
to give you an indication what are the changes that have been made by both teams. But the key would be to try and accommodate as many players possible to see how they fare. We all know that these boys are coming in from a bio bubble. They've not had much cricket because school cricket has not been played around the country. And it is not easy, Ricky, to identify talent. Yes, definitely not. It has been a hard task for the selectors, for the coaches, and for Sri Lanka cricket. Getting, as we mentioned over the last few games, getting 75 players together, the cream of the under-19 cricket, then shorten it down to 27, and then from that 20 for this series. It has been tough going, but I think the coaches, Avishka Gunawardena and his coaching staff, have done an excellent job in building up this squad and bringing them together. But before that, Ricky, I think we need to give credit to Sri Lanka cricket as well, because they did a talent search. They got 75 players into the pool in Pallekele, played 5 warm-up games there, and then from that began to select a pool of 26, and from the pool of 26, they brought a pool of 20 here. So I think they've done a tremendous job going around, especially the talent search team headed by Tim, and then also been supported by Sumitra Varnakulasuriya and Roy Dias. And then, of course, a big thank you also to the junior national selectors who've been there for all these games, watching very carefully on trying to identify who are the good players. And as you mentioned, the coaching staff headed by Avishka Gunawardena, Chamila Gamage, Upul Chandana, Sachit Patirana, Vinod Darshana. The Richmond coach is currently in Colombo with the remaining 6 players in the pool. We are ready to start. First ball as Vinujaran Paul comes in and starts off with a beauty. Just outside the off stump. Yes, a perfect delivery. First up, no looseness at all. Right in the correct zone, correct area, making the batsman play. He's lucky he played and missed that time, Robin. But that was a perfect first delivery. Picked up 3 wickets in the last game. That was the first match he played of this series. And he had a wonderful game there with the bat as well. Scored a few runs, got wickets, held on to a couple of catches. And a perfect start in this 4th youth ODI. Merjul Islam is the opening batsman for the visitors. Two changes in both sides. Bangladesh have left out Abdul Al Mumun and brought in Prantik Nabil and Ashik Zaman. The opening bowler makes way for Mohiddin Tariq. On the other hand, the Sri Lankans have left Matisha Patirana and Travin Matthews out. And in comes Lahiru Aberatna. Lahiru Abesingh and Sasanka Nirmal. Yeah. Run ball. Punched away on the back foot. That will be first runs on the board. That stood up for Merjul Islam, and he said, "Thank you very much, Ricky." Yeah, so he's been among the runs. He's their second highest scorer in the series with 84 runs in 3 games before this. So he's showed some form, unable to just go on and make that big score which Bangladesh needs. Maybe it's his day-to-day. That's a fine start, fine shot to open his account. Two slips catch in for run pull. Yeah, that's what he needs to be doing. That's the intent, with the 2 slips in. Bowl it in the right areas. And also with these 2 changes, Kosala today, Sri Lanka have played 18 players in these 4 matches so far. We had 5 changes in the last game, 2 today, so 18 players overall. Just 2 haven't played so far. I'm sure they will get the opportunity probably in the next one. So whoever gets the opportunity, they have to raise up their hands and grab this opportunity with both hands. That one held its line. What is good to see also from the Sri Lankan side is with the changes they have made, each one who has come into the side has performed, Kosala. They have stood up, taken on that responsibility. We saw Rampul do it in the last game.
Then we saw the other lad as well coming, that was Vaniju Kumar, coming and scoring runs towards the end and winning the game for Sri Lanka. So they have taken those opportunities, and there is a pressure on everyone within the squad. Well, I think they're very eager to put up their hands and perform. Good shape again. That's the first over done. Bangladesh electing to bat first are 4 for none. Good morning, sir. This is the Bangladesh team card. Prantik Nabil, Mehboob Hassan, Aish Molla, Mushfiq Islam, Anful Islam, Mushfiq Hassan, Tajibul Islam, Iftikhar Hussain, Mohadul Tariq, he's the replacement, and Noyan with Leon. Leon was very a handful in the previous game. Well, I think we did mention that Sri Lanka were having 2 changes, but they made a surprise one in the last minute, because we are seeing Danal Hemanand. Danal Hemal playing. Danal Hemanand is getting the opportunity, the left arm speedster from St. Peter's College, Colombo. I think has got a game as well. We will reconfirm that, but this is the squad. Harindu Jayasekara, Ryan Fernando, Siobhan Daniel, Pawan Patiraja, Ravin De Silva, Dunit Vellavalage, Lahiru Devatage, Vaniju Kumar, Vinuja Ranpul, Sasanka Nirmal, Lahiru Abesinghe is the team we have for today. But we will reconfirm if that is the exact final. It will be either Sasanka Nirmal or Lahiru Abesinghe, Ricky, because we have... perfect first delivery. On the spot, getting a bit of outswing movement away from the left-hander. Didn't carry, but that's a gem of a delivery first up in his very first game in this series by Danal Hemanand. Well, he bowls pretty quick, isn't it? For a left-armer, for a young man. We saw him practice before, so there might have been a last-minute change, Ricky. Yes, maybe we saw him warming up just before the game began. So maybe, yes, as you said, a last-minute change. He's an exciting cricketer, good young talent, a good all-rounder, can bat as well. And a player that shows a lot of enthusiasm, fighting cricketer. You'll see him running around in the field as well. Oh, good shape. Coming into the right hand at the last minute. Yes, I've seen him play 2 to 3 games when there was some school cricket in the beginning of this year, the latter part of last year, and he looked good and bowled really well. Much straighter on this occasion. Sri Lanka cricket looking at a high at the moment, Ricky, with qualification to the Super 12 yesterday. They had already qualified, but then a very clinical performance yesterday. They really outpowered the Dutch. Yes, we could call it, I think they outpowered the associate countries in that group stage. Ireland, Namibia and Netherlands in all 3 games outplayed them, and it's been an easy path for them to the big league now. But overall, I think with the national team performing well, that builds up everything around cricket in the country, isn't it? It boosts everybody's energy, even the youngsters who are playing this under-19 game today with the club tournament about to start. There's a Pakistan A tour to Sri Lanka, so there's a lot of energy, hope, and a lot of vibrance in Sri Lankan cricket at the moment. And that is what was needed, that a bit of injection to well, the Sri story Lanka that cricket. we have is that Lahiru Abesinghe got a side strain at the last minute and had to withdraw from the playing 11. So that's why Danal has been brought into this side. On the other hand, Ricky, the Sri Lankan youth teams battle it out today. That's Bangladesh and Sri Lanka. And tomorrow,
the national sides battle it out at the World Cup in the big stage. Yes, and I'm sure all Sri Lankan cricket fans will be hoping that it will be 2 wins for the Sri Lankans today and tomorrow, which is the bigger one. This series, Sri Lanka have already taken it, but it's a very important game in the big league for Sri Lanka tomorrow. Very unfortunate, in fact, for Abhay Singh to at the last moment. We'll come back to that. That's the end of the second over of play. Two good all-rounders, handy young all-rounders for Sri Lanka opening the bowling here. Vinuja Ranpool and Danal Hemananda, they bat high up the order for their respective schools as well, Nalanda and St. Peter's in schools cricket. And they use the new ball. So it's good to see young, talented all-rounders coming through the ranks. And Sri Lanka have tried all their options. As we mentioned, 18 have been involved in these 4 matches so far with today's game. And everyone, almost everyone, has stood up and done justice to their selection. Oh, perfect. That's a beauty. That's a beauty of a delivery. Beautifully bowled once again. Keeping a touch low, not carrying to the wicketkeeper on the bounce. But once again in the right areas, Vinuja Ranpool. Well, the wicketkeeper collecting it on the bounce. This was something that we saw in the previous game also. We were commenting on that, whether the wicketkeeper was standing in the correct position. Let's see whether he's adjusted today. But Ranpool is on a ball here. He's bowling well. Well, Ifti is on strike, the left-hander. He's got 77 runs in 3 games. Once again has got starts, but not converted into big scores, into a half century. And another opportunity for the left-handed opening bat to make an impression. At the other end, Mahfuzul Islam, 84 runs in the 3 games, averaging 28, high score of 75 for him. But failed in the other 2 games. So both these openers will be looking for a very good start. I like the energy shown here by the 2 opening bowlers. They're running in hard, giving it their everything, trying to bowl with a bit of a pace, and also they bowl the correct channels so far, Kosila. Yes, I think they've been good. They're bowling to their field. And now we can see the square leg dropping down deep. The fine leg comes into the circle. So the intent might be for Vinuja Ranpool to take it away from the left-hander. Let's see what he has in mind. But also the surprise delivery, if he can bring it back from that angle, definitely will surprise the left-hander. Well, that was the intent, but this time it is going a little too outside the line. Just a single. It's Sri Lanka started the series with Jasiru Rodrigo and Chamindu Wickramasinghe opening the bowling, and they had Matisha Patirana as well. But now coming in to the 4th game, all 3 of those bowlers are not playing, and we have 2 new seam bowlers in Ranpool and Hemananda using the new ball. You think the Thomian Yasiru been given a rest because he's got a big game coming next week? Yes, certainly he'll be looking forward to that. Probably not given a rest. I think it's more giving the opportunities to all the players as well, and giving it a rotation, trying to see the bench strength. And you can see now Hemananda left arm seamer, so he's probably, it's a wide, yes, signal wide. Hemananda probably is the backup for Rodrigo in this squad as the left arm seamer. Ranpool also backing up Matisha Patirana and Wickramasinghe, who was a starter. So they have a lot of options. Yes, looking forward to the big game coming up next week, Kosela. I'm sure we will see you there as well. Yes, definitely hoping to be there. And look at the shape that Vinuja Ranpool is getting. And also, even his delivery, his arm doesn't come very straight, slightly square armish.
but not as square arm as Matisha Patirana. But then it's not the real high arm action coming in. If you really look at his delivery point, Matisha Patirana, we saw in the previous game, his delivery comes, arm comes below the umpire's shoulder area. But for Vinuja Ranpal, it's much higher, but not very straight. He's developed as a player, developed as a bowler over the years. Ranpal, certainly, of course, a bit of a square armish, definitely trying to generate some pace as well. He's certainly developed overall as a cricketer coming in into this season. And I'm sure we'll see a lot more of him. That's the end of the third over of play. Eight for none. If you just joined us, from which you're part of Sri Lanka, you are in, or if you're just joining us on the streaming platforms of Supreme TV and Sri Lanka Cricket Facebook and YouTube channels, this is game 4 of the Bangladesh Under-19 versus the Sri Lanka Under-19. The Bangladesh Under-19 won the toss, elected to bat first, and they're currently 8 for none, and we are into the 4th over. Sri Lanka making 2 changes. So is Bangladesh, and it's one of the changes that Sri Lanka made in the last minute, because Lahirabe Singh was the one who was supposed to be playing, but again a side strain, and enabled this young left-armer from St. Peter's to make Danal Hemananda to make his way into the side. But he's got good pace, good rhythm. Oh, that one came back. That's his main weapon, Kosali. He's able to swing the ball both ways with the new ball. He does that consistently, and that has been his wicket taking delivery. Really puts a lot of pressure, creates pressure on the batsman with the new ball. And when you bowl it with a good pace and it swings both ways, it's really difficult for the batsman if he gets it in the right areas. Umpire Nilan De Silva watching the game under in the shade there under the umbrella. Very experienced umpire now at this level. Done a lot of domestic cricket as well in Sri Lanka. Wonderful player during his times. Wicketkeeper batsman for Ananda College. Ananda College rather. Captained the college team. Played alongside his brothers, Tusira De Silva. Tusira De Silva, I think. Wonderful players during the early 90s of Ananda cricket. And Ananda posted some fine players at that time. Mavanatha Pattu, Hemantha Wickramaratne, all coming in that era for Ananda. Unfortunately, we don't see the same talent coming out now in the recent past, isn't it? Well, just imagine Anand and Nalanda battle with players of the caliber of Mavan, Nilan, Tusira, Hemantha Wickramaratne and the crowd, and Nalanda comprising of Kumar Dharmasena, Chaminda Handunitige, Chamaradunu Singh. Well, that's just to name a few from what I can remember. It was such a talent out there during the 90s, early 90s, isn't it? Definitely. Just outside the off stump, close to that white crease, but the umpire says that's fine, and that continued into the mid-90s. More and better players. Yeah, because you see, Ananda, then came the era where we had players like Suchitra Alexandra, Amal Dalugada coming in from that ranks, going on to Avishka Gunawardena and Tilan Samaravir. And from now, on the other hand, Nalanda coming out with players in the caliber of Mahela Javardhana. So I think it's been a circle that's been continued. Nalanda continued to produce fine cricketers. Even in today's under-19 squad, we have Vinuja Ranpal and Ravin De Silva from Nalanda. Oh, that's India. Oh, just short of the field. Did he come for it a touch too late?
It was the skipper, Dunit Vellalage. To take another look at that, that was a close call for the batsman. He would have had his heart in his mouth. That's the end of the over though. Fourth over has been completed. There you go, that's the replay. Vellalage came quickly but just could not get his I thought he was off the blocks a little too late, Ricky. He was in two minds whether to go for it or whether not to go for it. 9 on the board. Four overs have been completed. Sri Lanka will definitely want to see the back of these two openers soon. Just the one run from that over from Danal Hemananda. Vinujaran Paul will start over number 5 for the Sri Lankan youth. Well, under 19. Oh. Sri Lanka Cricket doing a wonderful job to bring these matches live to your homes and around the world. Whether it may be streaming or whether you're watching it on your TV at home, it's been a wonderful experience. Yes, it's going across. I had a couple of colleagues watching this game from the USA. Even though it's night time there in the USA, they are logged in on the Sri Lanka cricket platform to watch the game live and enjoying it. Oh, that's good. That is really good from Ranpal. He is not making things easy for Islam and Hussain. Yes, both have been very impressive so far. They used the new ball really well. They bowled in the correct channels. Just unfortunate that they're not really got the wicket yet. But created a lot of problems for both the left-hander and the right-hander. It's not bothered them. They've been consistent with their line and length. Two slips for Ranpal. Yes, I think it's a natural ability, Kosala, is to take the ball away from the right-hander with that action as well, because when the right-hander is on strike, he has two slips. When the left-hander comes in, just a one slip. Yeah, it's all to do with that action, Ricky, because you see the way he delivers, the release point. If you look at his release point, it's very rarely that you can see with that release point where you can bowl an in-swinger to the right-hander. So it always has to be, most of the time it will be an outswinger. It will be an outswinger or the ball that holds its line. So that is the reason why he's having two slips. Now it's just gone down to one slip. He's packed the gully region. Foolish delivery. Well, that fielder comes into effect straight away. It's good cricket there. The batsman went for it. Good full-blooded drive. Excellent fielding on the offside. But the intent of the fielder to be there is for a more of a catching position. I think he's a fraction little too deep. Yes, because that came in the air for a while, it came off the first bounce. So I think those are little things that they need to really think, why am I there? Am I there to stop the boundary? Or am I there to pick up the catch? So those are things that you need to put into your mind together. But that's good. Again, look at that movement right at the end as it passes the bat. But he would want that movement to come in a little bit earlier. You see, there you go. That's Vinujaran Paul's delivery stride that you're looking. It is definitely going to be an outswinger. Good strong lad as well. Puts in a lot of effort at the bowling crease. 5 dot balls. Let's see whether he can finish off well. Again, good a bit of fielding to end over number 5. It's a maiden. 9 for none is the Bangladeshis after electing to bat first. Let's make way for Dinesh and Haritha. නැවතත් සුබෝදයසනක් ක්‍රිය ක්‍රඩාවලි හිතවතුනි රන්ගිරි දවලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ
හතරවන තරගයයි මේ ක්‍රියාත්මක වන්නේ ශ්‍රී ලංකා සහ බංග්ලාදේශ වයස අවුරුදු 19 වෙනි 15 කණ්ඩායම අතර අද ශ්‍රී ලංකා කණ්ඩායමේ වෙනස්කම් දෙකක් අවසන් මොහොතේදී වෙනස්කමක් සිදු වුණා. පැහැදිලි අපි ඔබට පූර්ව කථනයේදී සඳහන් කළා සිදුවන්නට නියමිතව තිබුණු නැත්නම් සැලසුම් කොට තිබුණු වෙනස්කම් දෙක ලහිරු අබේසිංහ සහ සසංක නිර්මාල් තරගමාලාව නියෝජනය කිරීම සඳහා. නමුත් ලහිරු අබේසිංහ තාමත්ම අවසනාවන්තයි. ඔහු අවසන් පුහුණු විම්බල නිරත වී සිටින අතරතුරදී ආබාධයකට ලක්වීම නිසා ඔහුට තිබුණු ඉඩකඩ දැන් දනල් හේමනන්දගේ නම ඉදිරියේ ලියවී තිබෙනවා. පන්දුවර 5යි තරගයේ කාසිවාසී ජයග්‍රහණය කළ බංග්ලාදේශය තීරණය කළ තරගයේ ප්‍රථමයෙන් පන්දුවර පහර දීම. පන්දුවර 5යි ලකුණු 9ක් පමණ ලබාගෙන තිබෙන හැබැයි තවමත් ඔවුන්ගේ ආරම්භක පිටිකරුවන් කඩුල්ලේ රැඳී ඉන්නවා. මොකද බොහෝ විට මීට පෙර ආතු තරගවලදී ඔවුන්ගේ ආරම්භක කඩුළු දෙකෙන් එකක් ශ්‍රී ලංකා පන්දයවන්නන් බිඳහෙළුවා මූලික කාල සමයේදීම. අදත් ඒ එක්මනින්ම කරගත යුතුයි. හරිද පෙරරා? අයිබෝන් බොහොම ස්තුතියි. දනල් හේමනන්ද වමත් වේග පන්දයවන්න පන්දයවන්නේ. ඉතාමත් හොඳ රිද්මයක් සහිත ක්‍රීඩකයෙක් සහ විශේෂයෙන් දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ජාතික කණ්ඩායම දිහා බැලුවත් දකුණ අතින් වේග පන්දයවන්නන් සෑහෙන පිරිසක් ඉන්නවා. වමත් වේග පන්දයවන්නෙක් පිළිබඳව යම් කතා බහක් තියෙනවා. වමත් හිටපු සුපිරිම වේග පන්දයවන්නා තමයි එතන පුහුණුකාරීත්වයේ තින්නේ. ඔව් දනල් හේමනන්ද ශාන්ත පීතර විදුහල නියෝජනය කරන්නේ. ඔහුට පිත්ත හසුරවන්නත් පුළුවන් යම් ප්‍රමාණයකට. විනුජ රන්පුල්ටත් ඒ ආකාරයෙන් ආරම්භක පන්දයවන්නෙක් පිත්ත හසුරවන්න පුළුවන්. මේ හොඳ සංකලනයක්, හොඳ යුගලයක්. මේ අනිත් සංකලනයේ පුහුණුකාරීත්වයේ බල මණ්ඩලය අයින දෙසින් ෆ්ලික් කිරීමක් කරනවා. පන්දුව යදිනවා ඩීප් ස්ක්වයර් කලාපයේ දෙස කිසිවෙක් නැහැ. කලාපේ නිසා ඒ දෙසින් පන්දුව යොමු කිරීමම එහෙම පිටින්ම සැලැස්මට එපිටින් ගිය පන්දයීමක් ලෙස සඳහන් කරන්න පුළුවන්. මේ දනාල්ට තිබෙන සමහර තැන්වලදී කාරණාව ඒකයි හොඳින් පන්දයවමින් සිට සමහර විටක ඔහුගේ පවතින රිද්මය හෝ පතිතය පොඩ්ඩක් නෙවෙයි විශාල වශයෙන් එහෙම කරගන්නා ආකාරයක් දකින්න පුළුවන්. හැබැයි තවමත් මීට පෙර ආතු ලකුණු 2යි ලබා සිටී. මේ ලකුණු 3ත් එක්ක ඔහුට එරෙහිව ලකුණු 5ක් තමයි පමණයි වාර්තා වී තිබෙන්නේ. මේ ඔහුගේ 3 වන පන්දුවාරය. එහෙම බැලුවම ඇති වරදකුත් නැහැ. 1.69කට ආසන්න දල වේගයක් පමණයි. නැවතත් ප්‍රධාන ක්‍රීඩා මණ්ඩප අන්තයෙන් කැඳවා තිබෙන්නේ. ලෙෆ්ට් ආම් ඕවර් ද විකට් අන්තයෙන් දකුණු පිටිකරුවාට පෙර පාදයෙන් නැවත වතාවක් ෆ්ලික් කිරීම ස්ක්වයර් කලාපයට. විශේෂයෙන් හොසේන් ඉෆ්තිකා තරඟ 3ේදීම ලකුණු 10 ඉක්මවා ලකුණු රැස් කර තිබෙනවා. වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 30 ඉක්මවා ඉන් අනතුරුව ලකුණු 20 ඉක්මවා ලකුණු රැස් කර තිබෙනවා. අඩුම ලකුණු සංඛ්‍යාව හැටියට 16 සනිටුවන් වන්නේ. අනෙක් ආරම්භක පිටිකරුවා දැන් පන්දුවට මුහුණ දෙන මෆිජුල් ඉස්ලාම් එක් ඉනිමකදී ලකුණු 75ක් වාර්තා කළා. ඒ නිසා මේ පිටිකරුවන් දෙදෙනා ලකුණු අතර සිටින පිටිකරුවන් හැටියට හඳුන්වන්න පුළුවන්. නැවතත් දනල් හොඳ පන්දුවක් ඉනි කෙලින් ආරක්ෂාකාරී ලකුණක් නැහැ. මෆිජුල් ඉස්ලාම් තමයි බංග්ලාදේශ කණ්ඩායම වෙනුවෙන් දෙවනුවට වැඩිම ලකුණු සංඛ්‍යාවට හිමිකම් කියන්නේ. ඔවුන්ගේ ප්‍රමුඛයා අයිට් මොල්ලා ඔහු ලකුණු 111ක් පරාජිත කණ්ඩායමේ පිටිකරුවෙක් ඉනිම 3කදී මේ ලකුණු සංඛ්‍යාව වාර්තා කිරීම ඔහුගේ පැත්තෙන් බැලුවොත් ඒක ලොකු ජයග්‍රහණයක් කියලා කියන්න පුළුවන්. ඔහු පිටියට ආවම ඔහු ගැන කතා කරන්න සූදානම්. ඔහු ලකුණු 86ක් පරාජිත තරගයකදී වාර්තා කරගත්තා. ඉනි මේ සම්පූර්ණ බල කරට අරගෙන. නැවතත් හේමනන්ද පද ඩ්‍රයිව් පහර ස්ථානගත වනවා එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතරට. රැගිනියම් කරදී ලකුණක්. ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායම 3-0ක් ලෙස ඉදිරියෙන් හිටියට තරංගකාරී බව වැඩි. අපි ඒ ගැන පස්සේ කතා කරමු. පන්දුවරේ අවසන් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 13යි පන්දුවර 6යි. මුල් තරගයේ ලකුණු 42කින් ජයගත්තා ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායම. නමුත් දෙවන තරගයේ ඉතාමත් තරඟකාරී ලෙස එක ලකුණකින් ජයගත්තේ අවසන් කඩුල්ලේ තරඟ වදිමින් සිටමින් බොහෝ අවස්ථාවල ඔවුන්ට තරගය ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා හිතන්න තත්වයක තිබුණේ. මේ අද තරගයට සහභාගී වූ ක්‍රීඩකයන් දෙදෙනා ඔවුන්ගේ වර්ණ දිනා ගන්නවා කියලා කියන්න පුළුවන්. අනිවාර්යෙන් ඔවුන්ගේ දනාල් සහ
සසංක ක්‍රිකට් බෞතීෂ්මය මේ සිද්ධ වන්නේ ජාත්‍යන්තර කණ්ඩායමක් එක්ක. පෙරපාදේ මනරම් ඩ්‍රයිව් පහර නවතා ගන්නට හැකියාවක් නැහැ. කෙලින්ම හතරේ සීමාව වෙත ස්වීප කව කලාපයට පිටින්. දකුණු කලුවේ. මේක තමයි මෆ්ජුල් ඉස්ලාම්ගේ දක්ෂතාවය. ඔහු ඉතාමත් ඉවසිලිවන්තව ලකුණු රැස් කරන ක්‍රීඩකෙක්. දුර්වල පන්දුව දුටු වහම ඔහු ක්‍රියාත්මකයි. ඔහුගේ අර දිගු ඉනිමේදී ඒ පිළිබඳ විශේෂයෙන් අවධානය යොමු වුණා. මම කියමින් සිටියේ මේ කණ්ඩායම් දෙක තුන්වන තරඟයේදීත් වාසි දෝලනය වෙමින් පැවති තරඟයක් ජයග්‍රහණය වාර්තා කරගත්තා තමයි. නමුත් තියුණු තරඟයක් දවා ගැනීමට තිබූ අවස්ථාවන් මගහැරී යෑම දුර්වල පන්දු රැකීම හරහා ඒ තත්ත්වය උදා වුණේ. හොඳ පන්දුවක් දෝලනයේ සහිතයි පිටින් එපිට. විශේෂයෙන් මෙවැනි 19න් 15 යොවුන් කණ්ඩායම් වලින් බලාපොරොත්තු වන්නෙත් එයයි පහසු ජයග්‍රහණ ලැබෙනවට වඩා පීඩනය දරා ගැනීම ඒ සියල්ල පරීක්ෂණයට ලක්වෙන තරඟාවලියක් වුණා නම් එය තමයි මේ තරඟාවලිය ඒ ආකාරයෙන් තමයි ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. පිතිකරුවන් ලකුණු අතර සිටිනවා, පන්දියවන්නන් කඩළු දවා ගන්නවා. නමුත් පීඩනය සහ උණුසුම වැඩි. විනිස රන්පුල් ලකුණු පුරවන්තයෙන් බෑකවර්ඩ් පොයින්ට් වෙත පන්දුව ගත් තැනින් කඩුල දෙසට යොමු කරන්න උත්සාහ කළ ආවරණයක් නැහැ. ඒ නිසා ඔහු තමන්ගේ අදහස අත්හැරගත්තා. ඒක වඩා වැදගත්. මොකද පන්දුව රැකගත්තාට ක්‍රීඩකයා මදක් ඉදිරියෙන් සිටියාට පන්දු රකින්නෙක් පන්දු යොමු කිරීමට පෙර ආතුව සෑහෙන හොඳින් අවධානය යොමු කළ යුතු කාරණා කිහිපයක් තියෙනවා. අඩුම තරමේ ආවරණය පිළිබඳවවත් ඔහු සලකා බැලිය යුතුයි. මේ තනතිරුව ඉතාමත් හොඳින් සකසලා තියෙනවා. මේ බාණ්ඩ වේගෙන් පහර එල්ල කිරීම ඉතාමත් හොඳින් පන්දුව පිටුපස සිට පන්දුව රැකගත්තේ. රන්පුල් ඒ වරපායින් ඈතයි වයිට් පන්දුවක්. වේග වැඩි කරලා පන්දු යවන්න උත්සාහ කරාද කියලා සැක සහිතයි. ඔහුට පායින දෙසින් ආවරණය අඩුයි. ඒ නිසා ඔහුට එල්ල තිබෙන්නේ පිට ඉන්න සහ එයට එක ඉන්නක් එපිටින්. හතරවන ඉන්න දිහාට. ඔව් මොකද පන්දු රකින්නන් පිට ඉන්න දෙසින් යාරතිය ඇතුළෙම ඉන්නවා පන්දු රකින්නන් දෙදෙනෙක් බෑක්වර්ඩ් පොයින්ට් කව එක්ස්ට්‍රා කව සහ මිඩ් ඔෆ් පන්දු රකින්න. පීවර දෙකක් ඉදිරියට වර පන්දුවේ ගමන් මග පෙරදී යන්නට කියක් කෙසේ වෙතත් වැතිරෙමින් පන්දු නවතා ගත්තා. හොඳ පන්දු රැකීමක් හරිඳු ජයසේකරගෙන්. මේ තමයි සිදු කළ යුත්තේ. මදක් කෙටි පන්දු හැටියට පතිත කළ යුතුයි. පිතිකරුවා අසලට පතිත වන පන්දුවක් නෙමෙයි. ඔහුව ඉදිරියට කැඳවලා වේගෙන් පහරක් එල්ල කරන්න විශේෂයෙන් කව ක්‍රීඩකයන්ගේ හිසට ඉහළින් පහර එල්ල කිරීමට ඔහුව යොමු කරවා ගත්තොත් කඩළු දවා ගැනීමට තිබෙන අවස්ථා වැඩි කියන සැලැස්ම යටතේ තමයි පන්දුව යොමු සිදු කරන්නේ. විශේෂයෙන් අර්ථ මේ තරඟමාලාවේදී අපි දුටු දෙවන තරඟය ඇත්තටම එය නරඹිය යුතුම තරඟයක්. ඉතාමත්ම විශිෂ්ට තරඟයක්. ලකුණු 228ක් ආරක්ෂා කර ගැනීම සඳහා ශ්‍රී ලංකා පන්දු යවන්නන් පන්දු රකින්නන්. මොකද තරඟයේ සම්පූර්ණ ඕවර් 35 40 කාලයේ එළඹෙන තුරුම තරඟයේ තිබුණේ බංග්ලාදේශ දිහාවේ. ඔවුන් ඊට පස්සේ බලෙන් ඇදගෙන ගෙන ආවා ශ්‍රී ලංකා දෙසට. විශේෂයෙන් එවැනි මොහොතකාර පන්දු රැකීම පන්දුව ගත්තෙනින් කඩුල වෙත යොමු කිරීම පවන් පතිරාජ එදා තරඟයේ නොනිල්ල මට්ටමේ තරඟයේ වීරයා සඳහන් කළොත් ඔහු තමයි. මොකද ඒ යොමු කිරීම නොවන්නට සම්පූර්ණ ප්‍රතිඵලය සහ මුලින්ම වෙනස්. ඔය එවනම් තරඟාවලියේ ප්‍රතිඵලයත් මීට වඩා වෙනස්. එමනම් මේ තරඟය අද මීට වඩා ඉතාමත් තරඟකාරී. නමුත් ප්‍රතිඵල කෙසේ වෙතත් හැම තරඟයම ඉතාමත් හොඳින් කණ්ඩායම් දෙක තරඟ බෙදෙන ආකාරයක් පෙනී යනවා. ඒ හොඳයි. විනිජරන්පුල් ඉවරත් පායින් දෙසින් පන්දු යොමු කරන්න යනවා ඩීප් ෆයිනල් කලාපේ දෙසින් ලකුණු දෙකක් පමණයි ලබා ගන්නට හැකියාව තිබෙන්නේ. දනල් හේමානන්ද පන්දු යොමු කළේ. මේ පන්දු ඕරේ ඔහු පායින් දෙසට පන්දු යොමු කළා බැඩි. පන්දුවේ අවසන් 22යි මුළු ලකුණු සංඛ්‍යාව. කඩුළු අතතිව සිටීම නිසා ඔවුන්ට හොඳින් ලකුණු අතරට යෑමට අවස්ථාවක් උදා වෙයි කියලා හිතනවා. බංග්ලාදේශ මුල් තරඟයේදී මුල් පන්දු ඕවර 10දී ලකුණු 31යි එක කඩුල්ලයි වාර්තා කරගත්තේ. ඉන් අනුව ඊට අමතරව දෙවන තරඟයේදී ඒ පවර් ප්ලේ අවස්ථාව ඔවුන්ට සෑහෙන
වැදගත් වුණා. නමුත් එයත් තරම් වේගෙන් ක්‍රියාත්මක කිරීමට තරම් උන්ට හැකියාවක් ලැබුණ නැති ආකාරයකුත් පෙනී ගියා. ඒ දෙවන තරඟයේදී මුල් පන්දු ඕවර 10 ඔවුන් අවසන් කළේ ලකුණු 55කට කිසිවකු නොදැවි. එර පාදේ ඩ්‍රයිව් පහර පොයින්ට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් කිසිදු සැකයක් නැහැ. ඒ ලකුණු 4ක්. පිතිකරුවන් දෙන්න වඩාත් පහසුවෙන් ලකුණු අතරට පැමිණෙන ආකාරයක් පෙනී යනවා. ඒ නිසා දැන් ඔවුන්ගේ ආරම්භක සම්බන්ධතාවය වඩාත් ප්‍රවේගකාරී වෙන ආකාරයක් පෙනී යන්නේ. ඔය කියන්නේ ඔවුන් සැහැණ වෙලාවක් ගත්තා. පිටියේ හොඳ හැටි ස්ථාවර වීම සඳහා. කලබලයක් නැහැ. මොකද පන්දුවර 50ක තරඟයක් සහ අපි දෙවටුවා ලකුණු 184 ලකුණු 228 මේවා තමයි වාර්තා වුණු ලකුණු සංඛ්‍යාව. ඒ නිසා පන්දු ටිකක් අපතේ ගියත් දැන් 228 කියලා කියන්නේ ජයග්‍රහී ලකුණු සංඛ්‍යාවක්. ශ්‍රී ලංකා කණ්ඩායම අවස්ථා දෙකකදීම ජයග්‍රහණය කළෙමින් ලකුණු 228 සීමාවෙදී පළමු දෙවන තරඟ. දැන් මුල් තරඟ දෙකේදී ඔවුන් දෙවණයට මේ ලකුණු රැස් කිරීම කළේ. නමුත් පසුගිය තරඟයේ ඔවුන් පන්දු ඕවර 10 අවසන් කරා කඩලු දෙකක් දැවි ලකුණු 34යි. ඉක්මන් ලකුණකට සූදානම්ින් නමුත් ඉෆ්ටිකා හොසේන් වහරවා යවනවා මෆිජුල් ඉස්ලාම් විසින්. අන්තිමේ මේ තනතිරුවේ කොහොමදත් අපි දන්නවා දඹුල්ල කියලා කියන්නේ විශාල ලකුණු තිබෙන ක්‍රීඩාංගනයක් නොවේ, තනතිරුවක් නොවේ. ඒ නිසා එයත් හඳුනාගෙන ක්‍රීඩා කළ යුතුයි. කොහොම නමුත් ඉතාමත් හොඳ කාර්යභාරයක් ඉටු කර තිබෙනවා. ඊයේ දිනේ සෑහෙන වැසි ඇඩ වැටුණා. මේ ක්‍රීඩාංගනය ඉතාමත් හොඳින් නඩත්තු කරනවා මේ තරඟාවලිය වෙනුවෙන්. මේ ජාත්‍යන්තර ක්‍රීඩාංගන භාරව කටයුතු කරන්නේ ගොඩ්ෆ්‍රී දබ්රේරා. දනල් පිටිනට ඇතයි. ඒ නිසා ඉතාමත් වැදගත් මේ කෙරෙන කාර්යභාරය ඉතාමත් හොඳින් කැපවීමෙන් සිදු කිරීම මෙහිදී වැදගත් හැටියට අප සලකනවා. මේ 8 වන පන්දුවාරය විශේෂයෙන් වර්ෂාව කොයි ආකාරයෙන් නැදගෙන වැටුණත් මේ ප්‍රදේශයේ පවතින කාලගුණක තත්ත්වය හිරු රැස් නම් සෑහෙන දැඩි අනුකම්පාවෙන් තොරයි. ඒ නිසා ඊටමත්ම ඉක්මනින් වියලෙන සුළුයි. පෙර පාදයට පැමිණ පන්දුව ස්ක්‍රාල් කලාපයේ දේශන ස්ථානගත කරන දෙවන ලකුණු පිළිබඳව සූදානම්ින් හොඳ හරි අන්තයට නෙවෙයි පන්දු යොමු කළේ. නමුත් අනෙක් අන්තයට යොමු කළත් ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්නට හැකියාවක් නැහැ. නමුත් එවැනි විටක සාමාන්‍ය සිදුවන්නේ කඩු රකින්නාගේ අන්තයට පන්දු යොමු කිරීම. පහර දුන් පිටිකරුවා තමයි නැවත තවත් පැමිණෙන්නේ. ඒ තාක්ෂණයේ මත විය හැකි ගත් සැනින් ආපසු හැරී Taman නොදුටු පිටිකරුවන් දෙදෙනා නිසා තාක්ෂණයට අනුකූලව නැත්නම් පෙර පුහුණුවේදී සඳහන් කරන පන්දු රකින්න පන්දු කඩළු රකින්නාගේ අන්තයට පන්දු යොමු කරන්නට ඔහු උත්සාහ කළා. මේ තනතිලි භාරව කටයුතු කරන්නේ මේනක සම්පත්. ඔහු වසර 2000 සිට මෙහි සේවය කරනවා. 20 දිනකකින් සමන්විත කණ්ඩායමක් නිත්‍ය සේවයේ යෙදී සිටිනවා මේ රංගිරි දඹුල්ල ක්‍රීඩාංගණයේදී. තරඟ පවත්වන දිනවලදී 40ක් පමණ සේවය කරනවා විශේෂයෙන් ආවරණ වෙනුවෙන්. පිටේ අතුලතාක්‍රේ පන්දු වදින්නේ තරමක උඩු ගුවනේ තෝරණයක්. අපි ඉස්සර නම් ක්‍රිකට් ක්‍රීඩාවේදී සෑහෙන කතා කරනවා හරිත මේ යාස්වීම් ගැන දන්න ටිකක් ඒ අඩුයි. පන්දුවේ දෝලනය තමයි වැඩිපුර දකින්න තියෙන්නේ. දෝලනය හරි ආකාරයට පාවිච්චි කරනවා නම් ඔබ කියන විදිහට ගුවනේදී පන්දුවේ ගමන් මඟ වෙනස් වීම සිදු වෙනවා. ඒ විශාල තාක්ෂණික කාර්යයක් බව ඔබත් දන්නවා. දනල් හේමානන්දට ඒ අවස්ථාව උදා කරගන්න හැකි. ඔහු පන්දු යවන විලාසය, ඔහුගේ අභ්‍යාසය ඒ ආකාරයට ගුවනේ පන්දුව දෙපැත්තට දෝලනය කිරීමත් තනතිල්ලේ වැඩි වෙන අනතුරු දෝලනයත් ඔහු බොහෝ අවස්ථාවල පෙන්눔 කර තිබෙනවා නව පන්දුවෙන්. හේමානන්ද මේ තරමක් පිටිකරුවාගේ සමීපයේම ඔහු ෆුල්ලෙන්ති පන්දුව පදිත කරන ආකාරයක් දකින්නට පුළුවන්. මා සඳහන් කළේ හරිත එවකට නම් බොහෝ ජාත්‍යන්තර තරඟවලදී අපි ලොකු එයාස්වීම් එකක් දුටුවා පන්දුවලදී. පන්දුවර අවසන් ඒ 8 වෙන්න 27යි ආරම්භක පිටිකරුවන් බංග්ලාදේශ යෝන් කණ්ඩායම වෙනුවෙන් තවමත් පිටි. අපි මම ඔබෙන් අහන්නට හැදුවේ එවකට නම් ඔය වකා යුනිස් වසීම් මක්රම් වෙන ක්‍රීඩකින්ගේ කාල සමයේදී
ගුවනේ දෝලනය සෑහෙන තදින් භාවිතා කළා. ආරම්භක පිතිකරුවන් දෙදෙනා හොඳින් ලකුණු අතර සිටින බවක් පෙන්눔 කරනවා. දැන් ඔවුන්ගේ විශ්වාසයත් වැඩි වී තිබෙන්නේ. පහරවල් කරා ක්‍රමක්‍රමයෙන් ගමන් කරන ආකාරයක් දකින්නට තිබෙනවා. මෆිජුල් ඉස්ලාම් පන්දු 31ක් ඔහුගේ ලකුණු ලබා ගැනීම වෙනුවෙන් මේ ශ්‍රී ලංකා පන්දුවේම තවමත් ආරම්භක පන්දුවන්න දෙදෙනා පන්දුවමින් සිටින්නේ. විනුජ රන්පුල් ලකුණු 16ක් කඩලු නැහැ පන්දුවර 4ේදී. ඊට අමතරව දනල් හේමනන්ද ලකුණු 11ක් ඔහුටත් කඩලු නැහැ. දැන් දනල් හේමනන්දට වැඩි ලකුණු සංඛ්‍යාවක් රැස් කර ගැනීමට ඔහුගේ පන්දු හමුවේ නොහැකි තියෙන්නේ ඔබ ඒ පවසමින් සිටි දෝලනය පිළිබඳ අර ගුවනේ දෝලනය දැන් වකායුනිස්ට එපිටින් විශේෂයෙන් ජෝන් ලීව වගේ අය ඒ පන්දු යැවීම සිදු කළ විශේෂයෙන් එංගලන්තයේ සහ නවසීලන්තයේ පවතින දේශගුණික තත්ත්වයන් මත ඔවුන්ට ඔය ගුවනේ මේ පන්දුව දෝලනය කිරීමේ වැඩි වාසි හිමි වෙනවා. ඒ වගේම භූගෝලීය පිහිටීම සමහර අවස්ථාවල පිටිය සකසා තියෙන ආකාරයට තියෙන දක්ෂකමත් මෙහිදී ක්‍රීඩකයන්ගෙන් මතුවෙනවා. අද දවසේ සිදු වුණු වෙනස්කම් දෙකටම ඉතාමත් ඉක්මනින් කඩිනම් කැඳවීම තිබෙනවා. පිටියේ තමන්ගේ දක්ෂතා පළ කිරීම සඳහා මෙන්න දැන් සසංක නිර්මාල් ප්‍රථම පන්දුවේදීම හැකියාව ලැබෙනවා. ඒ කැඳවීම ආනබි බවනීය සාර්ථක එකක් බවට පරිවර්තනය කරන්නට තීන්දුව ඉහළ මට්ටමකට කැඳවා ගැනීමට ස්ලිප් ක්‍රීඩකයා අතර උඩ පන්දුව වමත් පිටිකරුවා PTN ඉවතට ඉෆ්තිකා හුසේන් ලකුණු 11ක් ලබා සිටියේදී PTN ඉවත් කරනවා. ඒත් එක්කම දුනිත් වෙල්ලාලගේ නායකත්වයේ පිළිබඳව සටහන් කළ යුතුයි. දඟ පන්දවන්නන් දෙදෙනෙක් පන්දුවර 8ක් තිස්සේ ක්‍රියාත්මක කොට එක් වරම ඔහු තමන්ගේ දඟ පන්දවන්නක් කැඳවුවා. ඒ කැඳෙව්වෙත් මේ තරඟයේදී පළමු වතාවට මේ තරඟමාලාවට කැඳවූ සසංක නිර්මාල් දැන් ඔහු නිර්මාණය කරනවා කඩුළු දඩයමේ ගමන් මඟ. තමත් හොඳ උඩ පන්දු රැකීමක් ස්ලිපි වේගෙන් පන්දුව පැමිණියා. වනුජ කුමාර වනුජ සහන් මීට පෙරත් මේ ස්ථානයේ ඉතාමත් හොඳින් පන්දු රැකීමේ යෙදී සිටි ක්‍රීඩකෙක්. ඉෆ්තිකා හොසේන් ඔහුට මේ ඉනිම සාර්ථක කර ගැනීමට ඉඩ නොදීම ඉතාමත් වැදගත්. මොකද මේ පන්දු යවන්නාව කැඳවීමත් සමග කඩුළු දවා ගැනීම හරහා ප්‍රතිවාදී කණ්ඩායමට යම් ඉඟියක් ලැබෙනවා. පැහැදිලිව. මේ දිනවල ඒ ආකාරයෙන් දැන් අපි දැක්කා ඊයේ දවසේ තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායම සහ නෙදර්ලන්ත කණ්ඩායම අතර තරඟයේ මහිෂ් තීක්ෂණව කැඳෙව්වා. ඔහු කැඳවූ විගසේ පන්දුවරදී කඩුළු දෙකක් දවා ගත්තා. වනිදු හතරංගව කැඳෙව්වා. ඒ කැඳවූ මොහොතේදීම ඔහු කඩුළු දෙකක් දවා ගත්තා. දැන් අද සසංග නිර්මාල් කැඳෙව්වා. කැඳවූ විගස ඔහු තමන්ගේ ප්‍රථම පන්දුවෙන්ම කඩුල්ලක් දවා ගන්න සමත් මේ භද්‍ර යෞවනයේ වයස පසුමෙන් පුනරුපණය ඉතාමත් වේගෙන් පන්දුව ඔහු වෙත පැමිණියේ. අස්මානේ හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා. හොඳ පතිතයක් මද ඉපිලීමක් තිබුණා. ඒ නිසා තමයි පිටිකරුවා යම් ප්‍රමාණයකට පරාජය වුණේ අවස්ථාවේ. පන්දු ඇවිම තෝරා බේරා ගන්න මත්තෙන් බන්දුවන්නට පීඩනයක් එල්ල කිරීමට ගත්ත උත්සාහය අසාර්ථක වුණේ. ඒත් එක්කම බංග්ලාදේශයේ සිදුවුණු වෙනස්කමක් මේ කැඳවීම ප්‍රන්ටික් නවරෝස් කැඳවා තිබෙනවා. අංක 3 පිටිකරුවා හැටියට. වමත් පිටිකරුවාගෙන් හිස් වූ තැනට තවත් වමත් පිටිකරුවෙක් වමත් පන්දවන්න එකවර රැකගත්තා නම් මෙය දෙවියමක් බවට පරිවර්තනය කරගන්න උත්සාහ කළා. ප්‍රන්ටික් නබිල් මීට පෙර එක් තරගයක් ක්‍රීඩා කළා. පසුගිය තරගයේ ක්‍රීඩා කළේ නැහැ. නමුත් මෙහිදී මෆිජුල් ඉස්ලාම් පාලනය කර ගැනීම වැදගත්. ඔහු පිටිය සිසාරා පහර එල්ල කිරීමට හැකි ක්‍රීඩකෙක්. මද වේලාවක් පිටියේ තැන්පත් වුණා නම් ඔහු පාද චලනය ඉතාමත් හොඳින් ක්‍රියාත්මක කරනවා. ඒත් එක්කම විශේෂයෙන් ඉස්ලාම් නම සහිත තිදෙනෙක් ඉන්නවා මේ අදත් බංග්ලාදේශ 19 15 කණ්ඩායම නියෝජනය කිරීම සඳහා අරිෆුල් ඒත් එක්කම මෆිජුල් සහ ටජිබුල් පන්දුවක් ඉහළින් ඇදී එන්නේ. නමුත් වාසනාවන්ත කොට බෑමක් එක් ලකුණයි දෙවන ලකුණට සූදානම් කඩුළු අතර දිවිගියා. පහසුවෙන්ම දෙවන ලකුණත් වාර්තා කර ගන්නවා. මේ මෆිජුල් ඉස්ලාම්ගේ 16 වන ලකුණ හැටියටයි මුළු ලකුණු සංඛ්‍යාවට එක්කසු වන්නේ. ඔවුන් හොඳ ලකුණු සංඛ්‍යාවක් ලකුණු 200 ඉක්මවා ලකුණු ලබා ගන්න බොහෝ දුරට ඉනිම ගොඩනගා ගනිමි. 225 මම හිතන්නේ හොඳ ඉලක්කයක් මේ ක්‍රීඩාංගණේ.
ඉක්මන් ලකුණකට සූදානම්ෙන් පන්දු එවන්නගේ අන්තයටයි පන්දු යොමු කළ යුත්තේ. නමුත් ඒ වන විට ඔහු තමන්ගේ සීමාව ඇතුළේ හොඳයි මේ තරගය ඉතාමත් තීරණාත්මක ලෙස ක්‍රීඩා කරන ආකාරයක් පෙනී යනවා. මේ තමයි අප බලාපොරොත්තු වෙන්නේ. මේ සජීවී දර්ශන අහලා ඒ ක්‍රීඩකයන්ගේ දක්ෂතාවයන් උපනං වන ආකාරය ඔබටත් එකේ ඉල්ලේ දැක ගැනීමට හැකියාවක් තිබෙනවා. පසුපස පාදයට යනවා. එන් අනතුරු බැට් කට් පහර පෙළීම තර්ඩ් මෑන් කලාපයේ දෙසින් 4 පහරක්. මම පවසා සිටියේ මෆිජුල් ඉස්ලාම් ඉතාමත් හොඳින් තැන්පත් වීමට ඉඩ දුන්නොත් ඔහු පිටිය සිසාරා පහර එල්ල කිරීමට හැකි ක්‍රීඩකෙක්. විශේෂයෙන් ඔහු ඉතාමත් හොඳින් පන්දුව තේරුම් බේරුම් කරගන්නවා. පාද චලනය ඉතාමත් හොඳයි. හැම අවස්ථාවෙම නොවුනත් ඔහු ක්‍රීඩකයන්ගේ හිසට ඉහළින් පන්දු පහර එල්ල කිරීමට රුචිකත්වයක් දක්වන ක්‍රීඩකයෙක්. හැබැයි බංග්ලාදේශ යෞවනයන්ගේ තියෙන ලොකුම ප්‍රශ්නේ මට හිතෙන්නේ ඔවුන් මුලින් හොඳින් පන්දුවට පහර දෙනවා. මැද පෙළ ගරා වැටීමට ලක් වෙනවා. මැද පෙළ ගරා වටන තරම් හොඳ දඟපන් දෙවන්නන්ගේ බලෑනියක් ශ්‍රී ලංකා කණ්ඩායම සතුවත් ඉන්නවා. මේ කාරණා දෙකම නිසා හොඳින් හිස ඔසවාගෙන එන ඔවුන්ගේ ඉනිමේ මැද භාගයේදී සෑහෙන ගරා වැටීම් වලට ලක්වන ආකාරය දකින්නට පුළුවන්. ලකුණක් ලෝන් ඕන් කලාපයට පන්දු යොමු කරමින් නිමව දකින්නේ නවවන පන්දු වාරය 35-1 බංග්ලාදේශ යවුණෙන්. පිටියේ කාර්යභාරය ඉතාමත් හොඳින් ඉටු කළා. හොඳින් ක්‍රීඩාංගණය නඩත්තු කර තිබෙන ආකාරයක් පෙනියන්නේ. සමහර විට පාකිස්තාන ඒ සහ ශ්‍රී ලංකා ඒ එක්දින තරඟ 3ක් ක්‍රීඩා කිරීමට නියමිතයි. බොහෝ දුරට ඒ තරඟත් මේ ක්‍රීඩාංගණයේ පැවැත්වීමට ඉඩ තිබෙනවා. ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඒ තරඟත් සජීවී විකාශයකට සූදානම් වෙමින් තිබෙන බවට වන තොරතුරක් දැනගන්න ලැබුණා. හොඳයි. ඒක හොඳ තොරතුරක් ඔබ මට කිව්වේ. ඔව් මම දන්නවා ඔබ සෑහෙන තදින් මේ දේශීය තරඟ බිම නරඹන්නන්ගේ net අද්දරට කැඳවාගෙන යා යුතුයි කියන මතයේ සිටින මාධ්‍යවේදී. ඔව් විශේෂයෙන් දේශීය අන්තර් ක්‍රීඩා සමාජ තරඟාවලිය දැන් 27 වෙනිදා ආරම්භ වෙනවා. එක් දින තරඟාවලියක් හැටියට. හොඳ පන්දුවක් නව පන්දුවර ප්‍රථම පන්දුවේ හැටියට ෂොට්ස් කැලේ කලාපයට පන්දුව ඉක්මන් ලකුණකින් ලකුණේ ගමන් මග. ඒත් එක්කම අඩුම තරමද අන්තර් සමාජ ක්‍රිකට් තරඟමාලාවේ තරඟ වැඩි නම් ආවරණයේ Tamanට තිබෙන පිරිවැය තරඟට සිදුවන වෙහෙස මහන්සිය සමහර දේවල් කල්පනාකරණය කරගත යුතු වෙන අඩුම තරමේ. එහෙනම් අවසන් පූර්ව තරඟ අවසන් මහ තරඟ වත් අඩුම තරමේ. ඔබ දන්නවද මම එතනින් එහාට යනවා. පිරිවැය තියෙනවා තමයි. මම කියන්නේ සතියකට එක හොඳ තරඟයක් ආවරණය කළ යුතුයි. ඒක තමයි. මොකද ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය අති විශාල ආයෝජනයක් කර තිබෙනවා ක්‍රිකට් දියුණුව වෙනුවෙන්. ඔවුන් නොපැකිල ඒ ආයෝජනය කර තිබෙනවා විවිධ ක්ෂේත්‍ර ආවරණය කරමින් මේ තරුණ ක්‍රීඩකයන්ට මුල්‍යමය පහසුකම් පවා සලසා දෙමින් ඔවුන්ට දක්වන ඒ සහයෝගය අපි අගය කරන්න ඕනේ. ලෙෆ්ට් ආම් ඕදිකට අන්තෙන් පන්දු යවන්නේ. පිටිකරුවගෙන් එපිටට දෝලනය. ශ්‍රී ලංකාවේ වෙනත් ක්‍රීඩා සංගම්වලට මෙවැනි තරඟාවලියක් සංවිධානය කිරීම මම කියන්නේ දේශීය අන්තර් ක්‍රීඩා සමාජ තරඟාවලියක් සංවිධානය කිරීමට තවමත් හැකියාවක් නැහැ. ඒ නිසා ශ්‍රී ලංකා ක්‍රිකට් වල තිබෙන සංවිධාන ශක්තිය සහ මූල්‍යමය ශක්තිය උපයෝගී කරගනිමින් ඔවුන් සංවිධානය කර තිබෙනවා. ඒ නිසා පිරිවැය තමයි. නමුත් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ සජීවී ආවරණය ඒ දේශීය තරඟාවලියට දිය යුතුයි කියන අදහසේ මම ඉන්නේ. මම හිතන්නේ මේ සියලු කාරණා ඒ වෙනුවෙන් මේ නන්දනද හොඳ මූලික සමාරම්භය අංශක 90 පිටග්‍රේ වැදුනා. ඒ ආනුව උඩ පන්දුවක් බවට පරිවර්තනය වෙමින් දෙවන කඩුල්ලේ බිඳ වැටීම ප්‍රාන්ටික් නබිල් පිටියෙන් ඉවත් කරනවා. අද දවසේ කැඳවීම් ලද ක්‍රීඩකයන් දෙදෙනෙක්ගේ මුණ ගැසීමේ දොන්ද සටනෙන් තමයි දැන් දනල් හේමානන්ද ජයග්‍රහණය කරන්නේ. ඔහුව කැඳවුව තරගයට ඔහු කඩුල්ලක් තවා ගත්තා. පිටිකරුවා බවට පත් වුණේ අද තරගයට නැවත වතාවක් කැඳවූ නබිල් බංග්ලාදේශ පිටිකරුවා. අද ශ්‍රී ලංකා කණ්ඩායමේ වෙනස්කම් දෙකම ප්‍රතිඵල සහිතයි දැනටම. ඔව් ඊටමත් හොඳ උඩපන්දු රැකීමක් කඩුල්ල පිටුපස සිට ලහිරු දවටගේ ඉදිරියට පනිමින් පන්දුවේ දෝලනය හරිහැටි තේරුම් ගත්තේ නැහැ නවරෝස් නබිල්. හොඳ තීරණයක් දනල් හේමනන්දව
තවදුරටත් පන්දු යැවීමට පිටියේ උපයෝගී කර ගැනීම මම දන්නේ මෙහි සැලසුම අවිෂ්ක ගුණවර්ධනගේද නැත්නම් චමිල ගමගේකද එහෙම නැත්නම් නායකත් සමග හැම දෙනාගේම සහයෝගයෙන් කරන කාර්යයක්ද කියලා කොහොම නමුත් නිවැරදි උපදෙස් ලැබිච්ච ආකාරයකුත් පෙනී යනවා. ඒ උපදෙස් හරි ආකාරයට ක්‍රියාත්මක වෙන බවකුත් අපට පෙනී යනවා. මොකද දුනිත් වෙල්ලාලගේ කියන්නේ අත්දැකීම් බහුල තරුණ ක්‍රිකට් ක්‍රීඩකෙක්. පැහැදිලිවම ඒ කියන්නේ ක්‍රීඩාකාරයෙන් උපදෙස් ලබා දිය හැකි නමුත් ඒ වචන ප්‍රායෝගික යථාර්ථයන් බවට පරිවර්තනය කළ හැකි ක්‍රීඩකීන්ට ඒට මඟ පෙන්විය හැකි බොහෝතේදී නායකයාට ඒ නිසා මේ සියල්ල එකට සංකලනය වුණොත් පමණයි ප්‍රතිඵලයක් ළඟා කරගත හැකි. ඒ නිසා මේ හැම ප්‍රතිඵලයක් පිටුපස්සම තියෙන්නේ ලොකු සාමූහික ක්‍රියාදාමයක්. දැන් දනා ලේමානන්දට සෑහෙන විශ්වාසයක් ලැබිලා ඇති ඔහුගේ පන්දු යැවීම පිළිබඳව. ඔහු අර විශේෂයෙන් දෝලනය පිළිබඳ අපි කතා කරා. මේ පන්දු යවන්න මම හිතනවා තවත් පන්දුවරයක් යැවීමට තරම් ඔහුගේ ශාරීරික යෝග්‍යතාවය හොඳයි. ඔබ දුටුවොත් දැන් පන්දුව මදක් පැහැය අඩු වුණත් තවමත් ඔහුට ඒ දෝලනය සම්පූර්ණ කර ගැනීමට හැකියාවක් තිබෙනවා. මේ උපනායක අයිච් මොල්ලා දනල් හේමානන්ද මුණ ගැහෙන්නේ ප්‍රථම පන්දුව මිතමත්ම හොඳින් පිටිකරුවා වෙතට මෙල්ල කළා. වගේම පිටිකරුවාත් හොඳ විශ්වාසයකින් පෙර පාදයට පැමිණ ෆ්ලික් කරමින් පන්දු ෂෝට් මිඩ් විකට් කලාපයට. සංචාරක බංග්ලාදේශ 19 15 කණ්ඩායමේ එක ඉනිමකදී වැඩිම ලකුණු සංඛ්‍යාවක් වාර්තා කරගත්තේ අයිච් මොල්ලා ලකුණු 86ක්. මේ තරගමාලාවේ පිටිකරුවෙක් පෞද්ගලිකව වාර්තා කළ හොඳම ලකුණු සංඛ්‍යාවත් ඒ ලකුණු සංඛ්‍යාව තමයි. ඇත්තටම දැන් බැලුවොත් බොහෝ තරගවලදී ලකුණු 25 30 මේ 30 ගණන් 20 ගණන් වලින් බොහෝ ක්‍රීඩකින් Tamanගේ ඉනිම නිමා කොට තිබෙනවා. මේ යෞවනයේට තියෙන එක්තරා කාලවගේ වයස් කාණ්ඩයේදී තිබෙන එක්තරා ප්‍රශ්නයක් ඒවර වයිට් පන්දුවක් ක්‍රියාත්මක කරන්නේ 20 30 එනකොට දැන් ඉතින් මගේ රාජකාරිය හරි. මට මේ මද වගේ අදහසක් පැමිණිය හැකි මොකද පසුවන වයසත් එක්ක. මුල්ම තරගයේ තමයි අයිච් මොල්ලා ලකුණු 86ක් වාර්තා කරගත්තේ. ඔහුට අනෙක් අන්තයෙන් සහයක් ලැබුණේ නැහැ. ඒ නිසා තමයි ඒ තරගය පරාජයට පත්වන්නේ ලකුණු 42කින්. දනල් හේමානන්ද එවරත් ඉතාමත්ම හොඳින් නවක පිටිකරුවෙක් පැමිණ විට ඔහුගේ පෙරපාදයට ඔහුගේ මැද ඉන්න දෙසට මේ සියල්ල ඉතා හොඳින් පරිහරණය කරනවා නඩත්තු කරනවා මේ නව යෝන් ක්‍රීඩකයා දනල් හේමානන්ද කොළඹ ශාන්ත පීතර විද්‍යාලයෙන් ක්‍රිකට් තරගබිම හඳුනාගත් ක්‍රීඩකයෙක්. රවීන් කණ්ඩායමේ උපනායකයා අද කළුරු රැකීමේ කාර්යයෙහි ලහිරු දවටගේ දනල් හේමානන්ද නැවතත් පෙරපාදයේ වේගවත් ඩ්‍රයිව් පහර පන්දු යවන්න පසු කරමින් නැදිනවා හතරේ සීමාව දෙසට ගලා යාම වේගවත් ඒ අනුව නවතා ගන්නට හැකියාවක් නැහැ. ලකුණු 4කින් අයිච් මොල්ලා Tamanගේ ලකුණු ලබා ගැනීමේ ගමන් මගට අවතීර්ණය සකසා ගන්නට සමත්. අද අයිච් මොල්ලා පැමිණි මොහොතේ සිටම ඔහු ප්‍රබල ප්‍රහාරයන් කරා ටිකක් හිතේ විශ්වාසයෙන් පන්දුර පහර දෙන ආකාරය දකින්න පුළුවන්. පන්දු 10ක් අවසන්. ලකුණු 41යි කඩලු දෙකකට බංග්ලාදේශ යවුණේ. Second power play starting. Second power play starting. Come on, boys. Come on. Don't go pressure, boys. Don't go pressure. Come on, boys. Sasi, come on, Sasi. Thank you, Dinesh, and thank you, Haritha. 2 for 41. Aish Mullah just opening his account with the boundary. But Majiful Islam battling it out there. He's on 22. Sri Lanka losing 2 wickets. Or rather, Bangladesh losing 2 wickets. Both been taken by the new players who were brought into this game. Danal. Sasanka Nirmal and Danal Hemananda. Oh, that one was good. Not much of turn going on through with the arm. Yes, a big shoes to fill for Sasanka Nirmal. He's replaced Matthew
who bowled really well in the first 3 games. He's the leading wicket taker with 7 wickets in 3 games. So Sasanka Nirmal has a big role to play here for Sri Lanka. Well, it's not easy, isn't it, when you have to fill in the shoes of your leading wicket taker. Definitely. And a lot of pressure on the young man. So far he's done well. And it's his opportunity to grab it with both hands and show what he's capable of. So far he's been very steady. He's bowled wicket to wicket. Has attacked the stumps and not given anything away. No freebies to the Bangladeshi batsman. Oh, that's beautifully driven. Beautifully executed by Maiful Islam. He's moved on to 26. Yes, that a slight bit of width outside the off stump. And Islam was quick to latch onto it. Free flow of his bat and beats the infield. Quick outfield, though we have had some rain over the last 2 days. You mentioned Kosala. The outfield is lightning quick. Well, another thing, Ricky, I don't know whether you notice, if you look at the Bangladeshi batsmen, especially the name that they carry on their jersey, you have Robin, you have Ghazi, you have Ifti, but it doesn't reflect the name, isn't it, that we've been given? Yes, what happens is, what I've noticed is when it comes to the Bangladeshis, they always have 3 names. You know, like in Sri Lanka, you will use just the first name and the second name. That's another good delivery coming round the wicket this time. Cramping the batsman for room. Maybe I heard 2 noises there, Ricky. Probably bat onto a pad. So it's like Kosala, Suresh Chandra. They have 3 names, and sometimes we get only 2 on the card here, and they are using the other one on the jersey. Wonder what the name they use on their birth certificates. Tricky question. Because it sometimes baffles us, isn't it? Like you see Robin on the T-shirt, and then you're looking, where is Robin? Definitely not Robin Uthappa. Anyway, that's just bringing a little bit of humor. 45 for 2 as we see the end of the 11th. So they've gone at a very decent run rate, 4.09, 11 overs, 45 for 2. So I thought the Sri Lankans have leaked a few runs with a few loose balls, but the difference has been in this game, the loose balls have been put away for boundaries. That's what the Bangladeshi batters have been doing. Sri Lanka needs a few wickets to get back into this game. And then... And I feel at the moment they have their 2 best batsmen in the centre as well. Islam has been among the runs. Mullah is the leading run scorer, 111 runs for Bangladesh in 3 games. He had a 86 in the first game, Ricky. He almost single-handedly took Bangladesh beyond the Sri Lankan target. But it's Danal Hemananda who is running away from us. Oh, that was quick. That was quick. And now... something good that I see is that the wicket-keeper collected that with his with the cups up. So that means he's finally found where he needs to stay. Yes, definitely. You could see a bit of extra bounce. Took it over his shoulders as well. That was a good bounce. Just above the head, but on the stumps. Because I felt that wicket-keeper Lahiru was standing a little too deep in the previous overs. He's now just come up a bit, but even the catch that he took, he had to dive in front. Beautifully driven. Through the covers, so will that have the legs? There are 3 fielders in pursuit. And just pulled away. Pulled in rather. Good fielding, good commitment. Good backup as well by his colleagues. I think that was Ravin De Silva who dragged it in. And good support on the boundary. This is good committed cricket by the Sri Lankan. And it looks to good batting track as well, Kosala. You could see as soon as the ball is pitched up, the batsman playing the cover drives, the off drives quite easily. Not afraid to get onto the front foot and punch it through the line. Ball coming onto the bat really well. Quick outfield.
That was Siobhan Daniel. Was it Siobhan Daniel? Yes. Number 11. He's been outstanding in this series so far, with the bat, with the ball, and in the field. Now, something that I'm seeing from Islam is that when he cuts or pulls Ricky, he stands tall on his toes. He really always tries to bring the ball down. He brings the bat down, trying to get in control, get underneath that cut shot or pull shot. Sweeper cover now on the boundary. So since that last shot, they pushed one fielder back. And a boundary of this over as well. So this is what Sri Lankans have been leaking today, Ricky. Oh, that's a good one. That's a good one. Perfect. Perfect. A good comeback by Hemananda after being hit for a few runs. Correct channels this time, closer to the batsman. And that extra effort gives him that extra bounce. He's a great trier. You will see that. You will see that any time you give him the ball, he will be bowling at this level. Even if it's with the old ball, he'll run in hard. He'll try to hit the deck, try to get some swing, and try to trouble the batsman. He's a great trier, Danal Hemananda. Oops, very well bowled. Right behind it, very watchful. I think the Bangladesh batsmen have come into this match with a purpose. They want to get a good score on the board. They want to win a game here. They want to win these last two games. It will look better 3-2 of being other than 4-1 or 5-0. So they're really committed to the cause. And they lost, remember, they lost the a 3-day game or the test match to the youth Afghanistan team before coming for the series. They won the one-day series 3-2, but they lost the one test match they played. Good comeback to end the over. Now, Danal Hemananda has bowled 6 overs on the trot. I think that is his fitness also showing there. I mentioned he's a great trier. He'll run in hard anytime you give him the ball. I've seen him bowl over 10 overs on the trot when playing for his college in two-day cricket for St. Peter's as well. And he gives his everything. And certainly I think Wellalage has given him that opportunity with the new ball. He's a captain at the side well. Wellalage in this series has led from the front. He's bowled at important times, picked up wickets. He's changed his bowlers and his field as well. And the young man has taken on the pressure and the burden of captain in this under-90 side really well. Dulit Wellalage. So the off spin of change in the bowling, Ricky? Sasanka Nirmal continues. Yes. Yes, what I would like to point out is earlier he was bowling over the wicket. Kosal, I think you could elaborate more as an off spinner. He was bowling over the wicket. Once he was hit through the covers for 4, he changed his angle, and since then he's been coming around the wicket to the right hand. So what he's trying to do here, he's trying to cramp up the room. He's not trying to give width outside the off stump for the batsman to free his arm. So he's bowling more straighter now. And the intention is to go right across the right hander if it doesn't spin. So I think it's not a bad move. In normal white ball cricket, you now see the off spinners bowling around the wicket. So I don't mind that in white ball cricket. Yes, so it's more run-saving tactic as well. Yeah, but it deprives the chances of the batsman either going across the line or trying to hit you through the cover region, because you're not really coming into him from over the wicket or a wide-ish over the wicket angle. These small angles play a real crucial role. Small things, a few inches here and there can make a big difference. Especially in the white ball game, Ricky. They play a lot in the white ball game. That's a bit of it though.
there you see, soon as he gets the width, the batsman is willing to go through the offside. This time just a single. He has the protection on the boundary. But he's batting well, both the Mola and Islam. They rotate in the strike really well now. Getting the odd boundary as well. So last ball. The final delivery coming up in the 13th over. But Sri Lanka need another wicket. These two can be dangerous. Well, with a single, the 50 comes up for the Bangladeshis with the 13th over just been ended. Yes, so Sri Lanka have a lot of options in the armory. Dunit Wellala gave both some left arm out. Vanuja Kumara can bowl left arm spin. I think he's just been brought into the attack. And we haven't seen even Ryan Fernando can bowl some medium pace as well. We have seen him do that continuously for St. Thomas's. So a lot of all-round options in the lineup for Sri Lanka in this game and in this series overall. Vanuja Kumara, the hero in the previous game for me, apart from Siobhan Daniel. Good 40 with the bat and also got a couple of wickets. Straight on the money. Yes, another Peter Wright into the action, replacing one. Replacing Hemananda is Vanuja Kumara. Had an impressive game yesterday, the other day, in the third Youth ODI. Devatage, the other third Peter Wright behind the stumps. St. Peters will be happy to see three of their players in this lineup. Three Josephians as well, Ricky. All three good cricketers. Yes, we have Wellalage and Siobhan Daniel, but we don't have the other one. Sadish is not playing this game. But he's in the squad, isn't he? He's in the squad. Played the first couple of games, got a half century in the second one. And also, we have two Royalists, two Thomians. One Royalist. Just two Thomians. That's Ryan Fernando and Yasuru Rodrigo is not playing this match, the left arm seamer. So is that the Colombo blend that's in this 20 squad, Ricky? You might be knowing better than me. Well, yes. We have, of course, the Vinuja Ranpal from Nalanda. And Ravin De Silva. Ravin De Silva from Nalanda as well, who represent in the Colombo region. And a few from, of course, from Kandy Pavan Patiraja. Matisha Patirana from Trinity as well. Chamidu Wickramasinghe from St. Anthony's not playing this game. And Trevin Matthews. Trevin Matthews. Lairu Abesinghe from St. Anthony's, who had to pull out at the last moment. End of the 14th over. Not much happened in that. Just the 2 runs coming off it. It's 52 for 2. Bangladesh electing to bat first. So we also must mention, of course, the lads who have come from the outstations. Sasanka Nirmal from Devapati Raja in Radgama, who is playing this game, who is bowled really well. Malcha Tarupati hasn't got a game yet from Madampe Central, and who has been outstanding in the under-19 season. Jivika Shashin from Devapati Raja, he played the first 2 games, opened the batting. They all represent in the outstations, and what an opportunity for all these youngsters. Ravin De Silva, the vice captain of the side. He's done well, isn't it? He's had, he scored runs, scored I think 58 runs in the 3 innings. He's picked up 3 wickets in the matches he's played. He's held on to catches. Well, right arm leg spinner. What do you think he wants to start off with?
That's one of our friends. Our good friend Senananda Veera out there. And the doctor. Sena discussing some umpiring with the doctor, or is the doctor discussing some medical stuff with Sena? Well, I think it all comes down to PCRs and antigens, isn't it, nowadays? But I see the doctor giving Sena out. Oh, that shot pulled away. Oh, valiant attempt on the boundary line, tried to drag it in. I think that was Patiraja. Just could not get a hand onto it. But a good boundary for Molla. He was quick to latch onto that one, slightly short. A lot of time to rock back and pull it. Not afraid to play it in the ER as well. Good commitment, but just could not drag it in. Quicker one on that occasion from De Silva. Pushing that one quickly. Support him, boy, support him. Very buzzly character, isn't it, the wicket keeper? Trying to go across the line, trying to play the slop sweep. It was just not there for that shot. Dangerous shot, but this is a good partnership building up here. 20 runs now between this pair. And it's come in pretty quick time. That's the other thing. 15th over in progress, 56 for 2. Almost 4 runs and over. They wouldn't mind that, the Bangladeshis. That one turned. That one turned and turned slowly. Took the batsman by surprise as well. You could see the look on his face, Molla. He was looking to play it. Did he pull his bat out at the last moment? Yes, he did. Because of that extra turn. But looking confident, very confident at the moment, the two batsmen. Single to end the over. 15 overs have been completed. It's 57 for the loss of 2 Bangladesh. We'll have a change in voice. It will be Dinesh Upendra and Haritha Pereira. Thank you, Ricky. 57-2 පන්දුවර 15ක් අවසන් වන විට කාසිය වාසයේ ජයග්‍රහණය කරමින් ප්‍රථමයෙන් පන්දුවර පහර දෙන බංග්ලාදේශ යවුවනින් දෙවිගේ පිටිකරුවන් ඉෆ්රිකා හොසෙන් ලකුණු 11ක් ලබා සිටියේදී සසංක නිර්මල් හමුවේ තැවී ගියා. ඊට පස්සේ ප්‍රාන්ටික් නබිල් දනල් හේමනන්දගේ පන්දුවක් හමුවේ ලයිරු දවට ගිය අතර උඩ පන්දුවක් ලබා දෙමින් එක ලකුණක් පමණක් ලබා සිටියේදී පිටියේ නිවත් වුණා. කෙසේ වෙතත් අයිච් මොල්ලාගේ පැමිණීමත් එක්ක ලකුණු පුරව යම් පිබිදීමක් ලබා තිබුණා බංග්ලාදේශ පාර්ශවයෙන්. පන්දු 17යි ලකුණු 14යි ඔහුට. ඒත් එක්කම මුවාෆිජුල් ඉස්ලාම් ලකුණු 28ක් පන්දු 52ක් තුල ඉස්ලාම් උත්සාහ කරනවා තමන් වටා ගොනුවන ප්‍රධාන ලකුණු පුරවක් නිර්මාණය කර ගැනීම සඳහා. කඩුල්ලාභී පන්දෙවන්නන් දෙදෙනා දනල් හේමනන්ද සමගින් සසංක නිර්මාල් වනිජ කුමාර පිනිචරන්පුල් සමගින් රවින්ද්‍ර සිල්වා පන්දෙම සඳහා කැඳවා තිබෙනවා. පන්දෙවන්නන් 5 දෙනෙක් ශ්‍රී ලංකා පාර්ශවයෙන් අතර එක ලකුණු 3ක් සහිතව පන්දුවර 15ක් අවසන්දී 57කට කඩුළු දෙකක්. පිතිකරුවන් වඩාත් තැන්පත් වන ආකාරයක් පෙනී යන්නේ මේ කණ්ඩායමේ සිටින වැඩිම ලකුණුලාභී පිතිකරුවන් දෙදෙනා එකතුව කටයුතු කරන්නේ මේ ලකුණු ලබා ගැනීමේ සටහනේ කඩුළු දෙක බිඳ වැටීමට මත්තෙන් සෑහෙන ප්‍රවේගකාරී පිතිකරණයක් පෙන්නුම් කරනවා. ඔවුන් දෙදෙනා ආරම්භක පිටිකරුවන් දෙදෙනා රිසිසේ පහරවල් කරා යොමු වෙමින් පවතින කාලවකවානුවේදී තමයි ඔවුන්ගේ කඩුළු බිඳ වැටුනේ. ඒ නිසා තමයි ප්‍රස්ථාරය නැවත වතාවක් පහළ පල්ලම් බැසින් සිදුවන්නේ. විශේෂයෙන් ඉස්ලාම් ඒ කඩුළු දෙක බිඳ වැටුණායින් පස්සේ නැවත වතාවක් ඔහු සංයමයකට පරිවර්තනය වුණා. අතර මේ අගය කලේ දැන් ඔහු හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා. කඩුළු බිඳ වැටීමත් එක්ක ඔහු දැනගන්නවා මගේ කඩුළට තියෙන වටිනාකම වැඩි. ඒ නිසා ඔහු ඒ වටිනාකම ආරක්ෂා කරගන්නට සෑහෙන මහන්සියක් ගන්න ආකාරය දකින්නට පුළුවන්. වෙන වැගන් වීල් එක නිර්මාණය වී තිබෙන ආකාරය. හතරේ පහරවල් 7 පිටියේ ස්ථාන රසකට එල්ල කර තිබීම හරහා මේ පිටිකරුවන් පන්දුවට හරියට තෝරා බේරා ගනිමින් පන්දුවට පහර දෙන ආකාරයක් පෙනී යනවා. පසුපස
හතරේ පහරවල් නෙමෙයි. ඒ කියන්නේ ෆයින් ලෙග් තර්ඩ් මෑන් අතරේ පිත්තේ ධාරයේ වැඩි වාර්තා වෙච්ච ලකුණු නෙමෙයි මෙහි පෙන්눔 කෙරෙන්නේ. ඔව් එකමක හතරේ පාරක් පමණයි ඒ අන්තයෙන් තියෙන්නේ. හතරේ පහරවල් 7න් කඩුලේ සම්බන්ධතාවයන් ලකුණු 27 දක්වා ප්‍රථම කඩුලේ සම්බන්ධතාවය ඉස්ලාම් සමගින් හොසේන් නිර්මාණය කළා. නමුත් ඒ කඩුල බිඳ වැටීමෙන් පස්සේ ලකුණු 9කට පමණයි ඊටකඩ ලබා දුන්නේ. දනාල් ක්‍රියාත්මක වුණ දෙවන කඩුල ලබා ගැනීම සඳහා දැන් නිර්මාණය වන සම්බන්ධතාවය අඛණ්ඩ ලකුණු 21ක් පන්දු 33කට පමණක් මුහුණ දෙමින් ආයුෂ්මල්ලා තමයි ඒ ප්‍රමුඛයා. ඔහු ලකුණු 14 ලබාගෙන තිබෙන්නේ පන්දු 17කින්. ඉස්ලාම් හෙමින් සීරුවේ පන්දු 16කදී ලකුණු 6ක් පමණක් ලබාගෙන තිබෙනවා. කඩුළු බිඳ වැටුණු ආකාරය පිළිබඳව බලමු. දඟපන්දෙවන්නා තමයි ප්‍රථම ප්‍රහාරය එල්ල කරේ. ඔහුව කැඳවුවා පමණයි. කැඳවූ විගස සසංක නිර්මාල් කඩුළු බිඳ හෙලීම ආරම්භ කළා. සැබවින්ම ඉතාමත් හොඳ ප්‍රතිඵලදායක කැඳවීමක්. ඉන් අනතුරුව දනල් හේමානන්ද ඔහුගේ වේගය මැනවින් පරිහරණය කළා මේ පිටිකරුවන් පීඩනයට පත් කිරීමට. ඒ ප්‍රතිඵල සහිතයි. හොඳ උඩපන්දු රැකීමක් ලහිරු දවටගේ පිටිකරුවන් දෙදෙනාම කඩුල්ල පිටුපස උඩපන්දු ලබා දී දැවි ගොස් තිබෙන්නේ. මුලින්ම හොසේන් ඉෆ්තිකා ඉන් අනතුර නවරෝස් නබීල් දැන් ඉන් අනතුර ප්‍රතිවාදී එහෙම නැත්නම් සංචාරක 19 15 බංග්ලාදේශ කණ්ඩායමේ වැඩිම ලකුණුලාභී පිටිකරුවන් දෙදෙනා එකතු වී සිටින්නේ. ඔවුන් සාමාන්‍යයෙන් හොඳ ලකුණු ලබා ගැනීමේ වේගයක් සහිතව හොඳ සම්බන්ධතාවයක් ගොඩනගමින් සිටින ආකාරය. ඒතකම ඔවුන් ලකුණු ලබාගෙන තිබෙන්නේ කඩුල්ලෙන් ඉදිරියේ. නමුත් ශ්‍රී ලංකා පන්දෙවන්නන් කඩුල්ල ලබාගෙන තිබෙන්නේ කඩුල්ලෙන් පිටුපස්සේ. මේ තනතිරුව ගැන විශේෂයෙන් කතා කිරීමේදී අපට මතක් කරන්න ඕනේ මේ තනතිලි සකසන්නන් සහ ඔවුන්ට සහායක් හොඳින් ලැබෙනවා පරිපාලනෙන්. මෙහි කල්පනාකරු හැටියට කටයුතු කරන්නේ අර්ජුන විල්බාව 2016 සිට මෙහි සේවයේ යෙදී සිටිනවා. 10 දෙනෙකුගෙන් සමන්විත කණ්ඩායමක් මෙහි පරිපාලනයට එකතු වී සිටිනවා. ඔවුන් ඉතාමත් හොඳින් පවතින වාතාවරණය යටතේ මෙහි නඩත්තු කටයුතු ඉටු කර ඇති ආකාරයක් අපට පෙනී යනවා. දිනෙන් දින ඔවුන්ගේ පහසුකම් තනතිරුවේ පමණක් නොවේ, පිටියේ පමණක් නොවේ, ක්‍රීඩා ගාරවලත් වඩා හොඳ මට්ටමකට ගෙනීමට ඔවුන් කටයුතු කර තිනවා. අපි පැසසිය යුතුයි. මේ පන්දියවන්න වනුජ සහන් left arm round the cut තෙල් පන්දියවන්න පෙර පාදයේ හොඳ පද්ධතියක් නිසිලක්යක් එක්ස්ට්‍රීට් ක්‍රීඩකයෙක් ලකුණක් නැහැ. ඔහුට සුවිශේෂී මතක ඔහුගේ මංගල යෝන් එක්දින ජාත්‍යන්තර තරගයේ කඩලු 2යි ලකුණු 38යින් නොදැවි පන්දුව පෙර පාදයේ ඉඩකඩ ලබාගෙන පිටින් දෙසින් ලෝන් ඔෆ් කලාපේ වෙත එහි උච්චතම අවස්ථාව ජයග්‍රහණය සඳහා හතරේ පහර එල්ල කරෙත් ඔහු ඔය කියන්නේ අවසන් තරගය මීට පෙර තරගය. ඒදි ලකුණු 184ක් පමණයි ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට හඹාගෙන යාම සඳහා ඉතිරිව තිබුණේ. නමුත් ඔවුන් ඒ කඩේම වෙත පැමිණෙන විට කඩුළු 7ක් අහිමි කරගෙන තිබුණා. හිතා ගන්නකෝ 8 වන කඩුල්ලේ ලකුණු 66ක නොබිදි සමතතාවයක් කිව්වම එදී ෂවන් ඩැනියල් සුපිරි ඉනිමක් ක්‍රීඩා කළේ අංක 3 පිටිකරුවා. ඒක සුපිරි මීනිමක්. ඉතාමත්ම හොඳ පන්දුවක් දඟ කැවිමින් ඉපිලෙමින් මැද ඉන්නේ සිට පිටින්ෙන් එපිටට. ඔහුගේ මුල්ම තරගයේත් ඔහු මේ පන්දු කීපයක් මේ ආකාරයට තියුණු දඟ කැවීමකට හසු කරගත්තා. එය ඉතාමත් හොඳ ආයෝජනයක පෙර නිමිති. නැවතත් වනුජ පෙර පරිදිමයි. ඉතාමත්ම හොඳ පීඩනයක්, හොඳ ඉලක්කයක්, ස්ථිර අධිෂ්ඨානයකින් පන්දෙවන ආකාරය. මේ 19 15 කණ්ඩායමේ දඟපන්දු යවන්නන්ගේ පුණුකරු හැටියට කටයුතු කරන්නේ සචිත් පතිරණ. හොඳ පීඩනයක් නඩත්තු කරනවා එක දිගටම පන්දුවාරයේ අවසන් සාර්ථක පන්දුවාරයක් 16 වෙන්න 59යි කඩුළු දෙකකට. සජිත් පතරණ 19 15 කණ්ඩායමේ හිටපු නායකයෙක්. ඒ වගේම පන්දු රකින්නන්ගේ පුහුණුකරු හැටියට කටයුතු කරන්නේ පුල් චන්දන. ඔහුත් දඟපන්දු යවන්නන්ගේ හොඳ දක්ෂතාවයක් දැක්වූ පුද්ගලයෙක් හැටියට නම් හඳුන්වන්න පුළුවන්.
පුල් චන්දන කිව්වහම මේ දවස්වල මේකයි දැක. තමත් හොඳ අභ්‍යාස පාපන්දු ක්‍රීඩකෙක්. ඒකම සචිත් පසු කාලීනව ශ්‍රී ලංකාවේ මෝටර රථ ධාවන ශේෂ්ත්‍රයට ඔව් තීරණ වුණා. කබෝ රවේ. සචිත් දුක්මුසු පුවතක් හෆිස් කාඩ ජීවිතෙන් සමුගන තියෙනවා. ලංකාවේ හිටි ජ්‍යෙෂ්ඨතම ධාවන ශූරයෙක්. පිටිනෙන් ඈතයි ප්‍රථම පන්දුව. මෆිජුල් ඉස්ලාම් පන්දුවට පහර දෙන්නේ. පන්දු 54ක් පුරා ඔහු ලකුණු 29ක් ලබාගෙන ලොකු ඉනිමක් පිළිබඳව ඉහළ විශ්වාසයක් තබාගෙන ක්‍රීඩා කරනවා. පදක පන්දය රවි කණ්ඩායමේ උපනායකයා. දෙවන එක්දින තරගයේ දිනේදී තමයි ඔහුගේ උපන්දිනයේදී තිබුණේ. එදා තමයි අමතක නොවන ජයග්‍රහණයක් වාර්තා වුණේ. එක ලකුණකින්. මම හිතන්නේ ලංකාවේ බොහෝ තරග නරඹන්න ඒ කියන්නේ ක්‍රිකට් ප්‍රේක්ෂකයන් ක්‍රිකට් රසිකයන් සෑහෙන මේ තරගයේ දැක බලාගෙන තිබුණා. ඒ පිළිබඳව සාක්ෂි තිබුණ ඊට පස්සේ මුහුණු පොතේ. හැන්දෑව වෙනකොට ඩ්‍රයිව් පහර කෙලිම ලෝන් ඔෆ් කළා. අපට ආයිෂ් මොල්ලා Tamanගේ රිද්මෙන් පන්දුවට පහර දෙනවා. ඔහු ලකුණු පුරව වේගෙන් කරකවන්නේ ඔහු මෆිජුල් ඉස්ලාම් Tamanගේ අන්ත්‍ය ආරක්ෂා කරගන්න හොඳ සුසංයෝගයක්. පෞගේ තරගයේදී ඔහු 6 වෙනි පන්දු යවන්න හැටියට පන්දුවර 10ක්ම යවුවා. ලකුණු 38කට කඩලු 3ක් තවා ගත්තා රවින්ද සෙල්ව. ආරක්ෂාකාරී. That's it brother. Come on. අද්දකින් බහුල ක්‍රීඩකෙක් ඒ නිසා හරිම තරංගකාරී ලෙස ප්‍රවේගකාරී ලෙස තරංග වදිනවා පිටියේදී රවින් ආරක්ෂාකාරී. රවියා. උන්ට තරංගයක් දැක බලා ගැනීම තමයි මෙහිදී වැදගත් වන්නේ. මේ ක්‍රීඩකයන්ගේ නිපුණතා ඉහළම මට්ටමින් උපමට්ටම් කරගන්න ඒ තරංගකාරී බව හොඳින් සහාය වෙනවා. අර පිටිය ඇතුළත අග්‍රේ හොයාගන්න ඉන්න අනතුරු පන්දුව ෂෝට් ෆයිනල් එක කලාපේ වෙත ලකුණකට නැහැ ඉඩ. තවත් සාර්ථක පන්දු වාරයක නිමාව පන්දුවර 17යි ලකුණු 61යි කඩලු දෙකකට. ඇතරම අර ඔබ කියව කාරණාව ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ඕනෑම කෙනෙක්ට පන්දුර පහර දිය හැකි, පන්දු යැවිය හැකි, පන්දු රැකිය හැකි. නමුත් ඒවායේ තරම කොයිතරම්ද කියා තේරුම් ගන්නට පුළුවන්කම තියෙන්නේ ඔවුන් පීඩනයක් යටතේ තරඟ කරනකොට, තරඟකාරීත්වයක් යටතේ ක්‍රීඩා කරනකොට. අන්න එතනදී තමයි ඔහු සාමාන්‍යයෙන් පුහුණු වීම් වලදී අපි කියනවා නෙට් එක පැලෙන්න පන්දුවර පහර දුන්නත් හෙමින් සීරුවේ හෝ තරඟයේ ජයග්‍රහණය කිරීම සඳහා පිට හසුරවන්න පුළුවන් නම් පිටිකරුවෙක්. අන්න එතනයි වැදගත්. දක්ෂ ක්‍රීඩකයා අතිදක්ෂ ක්‍රීඩකයෙක් හැටියට හඳුනාගන්නේ ඒ ආකාරයේ පීඩනය කළමනාකරණය කරගනිමින් තරඟ වදින අවස්ථාවේ පිටියේ අර අපි කියනවා is a good player is a brilliant player කියලා. පෙරපදේ ආරක්ෂාකාරී. මොකද මේ හැම ක්‍රීඩකයෙක්ම හොඳ ක්‍රීඩකයෙක්. ඒ නිසා තමයි අති විශාල සංඛ්‍යාවකගෙන් සෑහෙන කලක් තිස්සේ ගවේෂණය කිරීමෙන් පස්සේ මේ අවසන් 11ට එන්නේ. ඒ 11ේදී ඔවුන් කරන කියන දේ තමයි ඔවුන් අතිදක්ෂ ක්‍රීඩකින්ද විශිෂ්ට ක්‍රීඩකින්ද කියන කාරණාව සනාථ කරන්නේ. බලන්න දෙපැත්තෙන් දඟ පන්දු යවන්නේ පාදඟ පන්දු යවන්න දෙදෙනෙක් එකෙක් වමතින් අනිත් ක්‍රීඩකයා දකුණතින්. ඒකම හොඳ පන්දු සංකලනයක් කියන්නේ නායකයා හොඳ තීන්දුවක් ලබාගෙන තිබුණා. දකුණක් පිටිකරුවන් මේ ආකාරයට පීඩාවට පත් කිරීම සඳහා දැන් නායකයාටත් පන්දු යැවීමට හැකියාවක් තිබෙනවා වනුජ සහන් පන්දු යවන අන්තයෙන්. නමුත් වනුජ සහන් ඊට වැඩිය වෙනස් පන්දු යවන්නේ. ඔහු අධ්‍යයනය වෙනවා මේ හරහා. ආසන්න අවස්ථාවක් ස්ලිප් දෙසින් පන්දු යදිනවා තර්ඩ් මෑන් කලාපේ වෙත නවතා ගන්නට හැකියාවක් තියේවිද? ෂෙවොන් ඩැනියල් හොඳ උත්සාහයක්. දුර්වල පන්දු රැක ගැනීමක් පන්දු ආපසු බාර දුන්නා. නමුත් එය හරිහැටි ආවරණය කර ගැනීම සිදුවේ යුතුව තිබුණා. දවටගේ ලහිරු දවටගේවත් ආවරණය කරගත යුතුයි. අනේ මෙතරම් උත්සාහයක් අරගත්තන් පස්සේ ලකුණු 2 ලකුණු 3ක් බවට පරිවර්තනය වුණා. ඉවරේ තරම් තංකයමක් නෑ. පිටිකරුවා වෙදටමයි පසුපස පාදේ ආරක්ෂාකාරී.
තරඟ තීරක හැටියට කටයුතු කරන්නේ ප්‍රදීප් ජයප්‍රකාශ්දරන්. අද ගාමිණී දිසානායක සහ ප්‍රදීප් උඩවත්ත පිටියේ විනිසුරුවන්. 18 වන පන්දුවාරයේ නිමාව තවමත් ලකුණු 64යි කඩලු 2යි. ගාමිණී දිසානායක කියු සැනින් මතකයට එන ශ්‍රී ලංකාවට ටෙස්ට් වරම් ලබා ගැනීම සඳහා එවකට අමාත්‍යවරයෙක් හැටියට වැඩ කටයුතු කළ මහවැලි අමාත්‍යවරයා ඔහු ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාව සඳහා සෑහෙන දේ සිදු කළ හිටපු පරිණත දේශපාලනඥයෙක්. ඔවුන්ගේ මැදිහත්වීම නොවන්නට මේ ටෙස්ට් වරම් ටෙස්ට් තත්ත්වය ලබා ගැනීම ශ්‍රී ලංකාවට මීටරක් කල් යන්නට ඉඩ සහ ඒත් එක්කම පළමු ටෙස්ට් තරගයේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් පළමු ටෙස්ට් නායකයා හැටියට වැඩ කටයුතු කළේ බන්දුළු වර්ණපුර. මේ තරගමාලාවේ දෙවන තරගය ක්‍රියාත්මක වන දවසේදී තමයි ඔහු සම්බන්ධයෙන් වන දුක්මුසු පුවත අපිට කන වැකුනේ. පාරේ ආරක්ෂාකාරී පාර ලකුණක් නෑ. රවින්ද්‍ර සිල්වා කැඳවා තිබෙන්නේ. එදා ඒ අවමංගල උත්සවයේ මේ පවතින සෞඛ්‍ය නීති රීති මත වුණත් සෑහෙන පිරිසක් සම්බන්ධ වී සිටියා. සහ නාලන්දා විද්‍යාලීය ගෞරවය ඊට පස්සේ හිටපු පරිණත ක්‍රීඩකීන් ඔහුගේ දේහය තමන්ගේ කරමතින් ගෙන ගිය අවස්ථාවක් අප දුටුවා. අපි අවප්‍රත් ගාමිණී දිසානායක මැතිතුමා ගැන කතා කරනකොට කඩිනම් මහවැලි ව්‍යාපාරය අමතක කරන්නත් බෑ. මේ අවට කන්දලම වැවත්තේ කඩිනම් මහවැලි ව්‍යාපාරයේ එක් බිඳක්. බැට් කට් පහර බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට ලකුණක් නැහැ. ඒත් එක්කම අද අපිට තවත් ශෝකයේ දනවන පොතක් පිළිබඳව තොරතුරු වාර්තා වුණා. ලකී රොජර්ස් ප්‍රනාන්දු ප්‍රවේගකාරී පිටිකරුවෙක්, හඩුළු රකින්නෙක්, අනතුරුව හොඳ පුහුණුකරුවෙක්, මොරටු ක්‍රීඩකෙක්. මම දන්නේ මේ කෝසල සමග ක්‍රීඩා කළාද කියලා. ඒ පිළිබඳව ඔහු කතා කරાવી. මොරටු මහාවිද්‍යාලයෙන් බිහි වුණේ. ඒතකම පිළිගත්තු ඉතාමත් ඉහළ පෙළේ පුහුණුකරුවෙක්. අයිෂ් මොල්ලා කඩුල විවෘත කළා. ඉඩ කඩ ලබාගත්ත තමන්ගේ පිටේ ඉන්න දෙසින් බැට් කට් පහර බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ වෙත ලිස්සා යමින් පන්දුව නවතාගෙන යොමු කරන විට පහසුවෙන්ම ලකුණු 2ක්. දැන් මේ පිටිකරුවන් දෙදෙනා අතර ලකුණු 30ක සම්බන්ධතාවයක් ගොඩනගී තිබෙනවා මේ තුන්වන කඩුල්ල වෙනුවෙන්. ඒ නිසා වුණ දිගු ඉනිමක් ක්‍රීඩා කරන්න පිටිකරුවන් දෙදෙනාම අදිටන් කරගෙන ඇති ආකාරයක් පෙනියන්නේ. ලේසි පහසු නෑ පිටියේ ලකුණු රැස් කිරීමට. අනිවාර්යෙන්. වර සෑහෙන ඈතයි පැහැදිලිවම වයිඩ් පන්දුවක්. දඟ කැවීමක් තිබුණා. යම් ප්‍රමාණයක ඉපිලීමකුත් තිබුණා. දඟය හොඳයි, හරි තැන තිබිය යුතුයි. මේ දඟ කැවීම තමත්ම හොඳයි. එය නිසි පතිතයක මැද ඉන්න පායින කෙලින් පතිතව පිටින් දෙසින් ආවා නම් ඉක්මන් ලකුණක් වාර්තා කරගන්නවා. දෙදෙනා අතර මේ පිටිකරුවන් දෙදෙනා අතර දැන් අවබෝධය සෑහෙන ඉහළයි. හොඳින් කඩුළු අතර දිව යමින් තමන්ට අවශ්‍ය වූ විට පහරවල් කරා යමින් ලකුණු පූර්ව කරකවමින් සිටිනවා. පන්දුවර 19ක් අවසන්. 68යි කඩුළු 2යි. තමත් හොඳ කාලගුණ තත්ත්වයක්, ග්‍රීෂ්ම කාලගුණ තත්ත්වයක්. සවස වැහි වැටෙන්න පුළුවන්. නමුත් මේ වැස්ස නිසා හරිත වර්ණය අවට ඈත ඉබ්බන් කටුව වැව කැපී පෙනෙන. ඉබ්බන් කටුව කියලා කියපු ගමන්ම වැව පමණක් නෙවෙයි, ප්‍රාග් ඓතිහාසික සොහොන් බිම වෙන බන අහස් කුස වලා කැටි කිසිවක් නොමැති ඝන නිල් පැහැයෙන් සැරසුණු අහස් කුසක්. හැබැයි අද හරිත වලාකුලක් හෝ සරුංගලයක් පේන්නේ නැහැ. හරිත වෙනදා තියෙන හුළං නම් අද ටිකක් අඩුයි. මේ සාමාන්‍ය මේ ක්‍රීඩාංගණය හරහා මේ ක්‍රීඩාංගණයේ සූර්යව ක්‍රීඩාංගණය දෙකම හරහා සැහැණ තද සුළං ප්‍රවාහයන් ගමන් කරනවා. අද ටිකක් අඩුයි. ඒ පල්ලේ කැලේ පල්ලේ කැලේ හුළං තියෙනකොට අවට ඉන්නත් බෑ. උස ප්‍රදේශයක් නේ. මේ වගේ නෙමෙයි. මනස්කාන්ත කඳු වලල්ලකින් රෙකිල ගස් කඩ
වටේ තිබෙන මේ අර පන්දුවේ ගමන් මඟ හරහා යන්න උත්සාහ කළා. පීඩනය දැන් එන්නේ ලකුණු අඩුවීම නිසා ඉතාමත් හොඳයි. වනුජ සහන් ඔබ පන්දු යවනවා නියමිත ආකාරයට. කණ්ඩායමේ සැලසුම අකුරටම ක්‍රියාත්මක කරනවා කියලායි මම හිතන්නේ. මේ පළමු දෙවන අවස්ථාව නෙවෙයි. සෑහෙන වාර ගණනාවකදී වාසනාව පිත්ත අබියසින් ඒත් එක්කම අවාසනාව ශ්‍රී ලංකා පන්දියවන්නාගේ පන්දුව අබියසින්. දැයි පිටිකරුවට පන්දුව දඟ කැවෙනවද නැත්නම් කෙලින් පැමිණෙනවද කියන ඒ අවිනිශ්චිතභාවය තිබෙනවා. නැවතත් විශිෂ්ට පන්දයයිමක් කඩුල්ලක් නොලැබුණත් කඩුල්ලක් ලැබෙන තුරු ආකණ්ඩ අරගලයක ඔහු. මේ නිලකුණු පන්දුවවරයක් වෙයිද? පන්දුව පිත්තේ වද්ද ගන්න අයිච් මොල්ලා සෑහෙන උත්සාහයක් ගන්නවා. අයිච් මොල්ලා වැනි පිටිකරුවෙක් මේ තරම් අසරණ කිරීම එය විශිෂ්ට පන්දයයිමක්. ඉක්මන් ලකුණක් හොයා ගන්නවා අතරතුරේදී. මෙවැනි විටක පිටිකරුවෙක් කළ යුත්තේ මේ තමයි. තමන්ගේ අන්තයේ ඉතාමත් ඉක්මනින් අනෙක් පිටිකරුවට බාර දී පන්දයවන්නාගේ අන්තයේ සිට නිසල්මනේ දැන් ඔහු කල්පනා කළ යුතුයි මේ පන්දයවන්නා මට බුරුලක් දෙන්නෙම නැහැ. කොහොමද මං ඔහුට එරෙහිව යන්නේ? හොඳින් තම කණ්ඩායම මෙහෙවනවා දුනිත් වෙල්ලාලගේ නායකයා. ඔව් අද ඉක්මන් වෙනස් කිරීම නැහැ. එක පන්දයවන්නෙක් පන්දු අතර ගත්තොත් ඔහුට සෑහෙන වේලාවක් පන්දුවම සඳහා ඉඩකඩ ලබා දෙන ආකාරය දකින්න පුළුවන්. පිටින් දෙසින් ස්වීප කව කලාපයට එවර ඉස්ලාම්ගේ පන්දු පහර ලකුණක් තිබෙනවා. මේ පන්දු වාරය තුල වාර්තා වුණු දෙවන ලකුණ ඒ අනුව නිමව දකින්නේ තරගයේ ක්‍රියාත්මක කළ 20 වන පන්දු වාරය මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 71යි කඩලු දෙකකට. ඉන් අනතුරුව නැවත වතාවක් ඉංග්‍රීසි බසින් අපි තරඟ තොරතුරු අහමු. ඒ රිකි සිම්ස් සමගින් කෝසල සුරේෂ් චන්ද්‍ර. ළමයි ඩග්ගා සෙට්ටේ ළමයි. කබෝඩ් බොයිස් නිකන් යන්න සද්ද දාලා යන්න. ළමයි කතා ඉන්න ඈතින් සද්දයක් ඕනේ. Now the key here is that Bangladesh have wickets in hand. They're 70 for 2. 20 overs have been completed. The Sri Lankan youth spinners are in operation currently. Ravin De Silva picked up 3 wickets in the previous game, but hasn't been able to really trouble the bowlers. I have a feeling that he bowls a little too quick, isn't it, Ricky? He just tries to rush it in, and he's not getting much turn. It's just going on with like a slider or a googly. And now the two batsmen have really identified that. And yes, and that's a good point there, Kosal, and sometimes we'll come back to that after this delivery. You'll find it a bit surprising as well, because at under 19 level they play a lot of two-day cricket, and it's not one-day cricket or T20 cricket. So you'll find probably for two-day cricket you need to flight the ball a bit more vary your pace as well. Yeah, and also if you really look at his stride, always look at the delivery point of Ravin De Silva. Let's take a look at a very close look where he delivers this one. How he uses the crease. There you go. He doesn't really get in front of the umpire. Normally you would see a leg spinner going right, the arm coming right in front of the umpire if you really are going to give it a tweak. But here you see Ravin De Silva, he comes in with a more straighter arm rather than a round arm leg spin. So that indicates he's not getting much turn, and his delivery, his landing leg is somewhere in the center of the popping crease. Yes, some more high arm action for a leggy. As the next one, he'll get a couple of runs here. Just a slight tickle on the leg side. Hemananda will drag it in. So you see, when you have action of that manner and you're bowling that, you need to be make sure that your line is good. You need to bowl. You bowl on that off stump line. Now, let's take a look at this Ravin. See, he starts off well. There you go. That's what I'm saying. Right, there you go. See where that arm comes in. Right from the top, not the round armish leg spinner's action. Not from 11 o'clock angle, isn't it? Definitely. Oh, but it's got the wicket. Bowling straight. That's the answer if you got that action. Third wicket goes. Bangladesh lose Islam for 34. Yes, he was batting really well. He hit it hard, but it was in the air, hit it uppishly.
And the fielder at shortish extra cover. We're not sure who took that catch. I think it was Ryan Fernando. But that was a full-blooded drive. It was there in his zone. And again, no turn going on with the... the batsman not getting behind that or getting in line with that drive, only succeeding in hitting it to extra. That is a good catch because that went very quickly to that fielder. Yes, very quickly indeed. Good full setting. Yes, Ryan Fernando was the catcher. So Mahijul Islam out for 34 off 64 delivered. He's batted well, 4 fours in that innings, but he has to depart. Sri Lanka picked up their third wicket. So the new batsman walking in is a left-hander. Sri Lanka badly needed that wicket. They needed a breakthrough. This partnership was going well. The runs were coming at a good pace. And Islam was well set for a big innings. Against the run of play, Ravindra De Silva has managed to get the breakthrough. This is what leg spinners generally do. They are wicket takers. They can be a touch expensive, but always they managed to pick up a wicket. And Ravindra De Silva, there you go. That's the replay of that one. Full-blooded drive. Good catch. Again, the difference was the batsman. If you look at where his bat was, he was not trying to hit it through extra cover. He was trying to hit it more towards the mid-off area. So you see his bat came at maybe from the cover point region, and he took the full face rather than it going through, trying to hit it through the point and cover region. He was trying to hit it through extra cover and mid-off and only succeeded in getting it straight. Well, we have some sad news for you. Former Sri Lankan board coach, former Anandian coach, former Mortu Vidyalaya coach and former junior coach at St. Thomas's College, Mount Lavinia, Lucky Rogers Fernando, has passed away this morning. So sad news. Wonderful cricketer for Mortu Vidyalaya, played his cricket, wicket-keeper batsman, played for Sri Lanka under-19. Very powerful hitter. I can remember him getting a 300 in a school match. Well, yes, I've heard that he scored tons of runs in domestic cricket as well. Lucky Rogers, unfortunately, he was ill for some time, and it's a sad news indeed. So our sympathies to the family of Mr. Lucky Rogers, who has done yeoman service for Sri Lanka cricket as a player, as a coach, as an administrator over the years. Over ended, 21 completed, 76 for 3. So there you go. This is the batting card. Islam, the last man out, he was out for 34. Hossein was the first to go for 11, and then Prantik Nabil, who came into this game, was out for 1. Molla once again continuing his good form. He's on 24 of 40. Mehrab Hassan has just joined him. He's on 1. 5 extras so far in this 21 overs. And Bangladesh have progressed to 76 for 3 after winning the toss and electing to bat first in this 4th Youth ODI here at the Dambul Rangiri International Stadium. Ranpul 9 for 16 of his 4 overs. Emananda 1 for 20 of his 6 overs, bowled with a lot of aggression. Sasanka Nirmal 1 for 14 of his 3 overs in his first match. And the other wicket was the last one to fall was taken by Ravindra De Silva. Changing the bowling. Skipper comes on. Junit Vellalage. He's picked up 5 wickets in the series so far. Starts off round the wicket to the left-hander, trying to create that angle. Lalage just reminds me of Ravindra Jadeja. You know, he's a left-arm spinner who bowls those quickish deliveries in white ball cricket, trying to restrict the runs. Always agile in the field, jumping around, can come along the order at number 7, score some runs. I hope one day for Sri Lanka cricket's sake that he will develop his game and try to be something like a Ravindra Jadeja. But he's in that mold of a cricketer at the moment. Well, it'd be really great if Sri Lanka can produce a Ravindra Jadeja. But Ravindra Jadeja, Ricky, you know, is the
left arm spinner that I have seen who bowls it around 101 k's. I don't know how he does it because he spins it at that speed. Yes, he darts it in as well. A very, very handy cricketer. Another cricketer that came up the ranks from junior cricket, played for the Indian under-19s. We're back live and they will come back for two. So Molla going well at the moment. The runs are coming 26 of 42. He's been their leading run scorer in this series. Been their best batsman by far. I'm sure we'll see a lot of him in the future in Bangladesh cricket. His rush through is over. Well, Lalage, that's how he bowls. Just the 3 runs so far. Good delivery. And there were 22 completed. 79 for the loss of 3 wickets. Take a look at the fall of wickets so far today. The first a good catch at slip that flew through, and the second one caught behind by Devatage. Hemananda picking up his first wicket in this first match he's played so far in this series, and the last wicket to fall. Ravin De Silva picking up that wicket. Good catch by Ryan Fernandez, short extra cover. That was a key wicket. The set batsman Islam. Good bowling. Good areas for the left hand. Just outside that off stump, the ball is turning into him. When you bowl at that speed and the way you do it, it's very little that you need to make sure that you're very accurate, Ricky, because the moment you miss your line, it's always offering the batsman. Yes, Hassan will be looking for the runs. The captain of Bangladesh hasn't done much with the bat. This is a big opportunity for him. 28 overs remaining. .56 the current run rate. It has dropped down a touch. It was over 4 a couple of overs ago. Yes, a lot of noise in the centre. Devatage, the wicket keeper, cheering the bowler on, cheering his fielders on. It's hot and humid conditions out there in the centre. Despite the heavy rain that we had the 2 previous days, it's been wonderful to see the bright sun out here in the centre, and the ground was well protected. Big credit to the ground staff headed by Godfrey Dabrera, the man behind looking the stumps, and that'll be a wide. Umpire Pradeep Udawata and Nagamni Disanayak out there in the centre. 2 very experienced umpires at this level. Well bowled. That's very well bowled. Now what Sri Lanka really needs now is they need to get in a few quick overs going through, so that creates the pressure with the Bangladeshi batsman. But Aish Mullah, he will not worry about that. There you go. That's what I was mentioning, Ricky. The moment you stray with your action, the more that hand goes more towards a wider area, then you intend to lose your line. End of the over. It's 83 for 3.
That's an interesting one, isn't it? Of what you hear from the stump mics. The wicket keeper saying, delay the 100. That's what you need to be doing. Delay the 100. Obviously, you create pressure, Ricky. 3 red dots in the a few fairly tall buildings for the Bangladeshis. A few skyscrapers. Just a solitary maiden over, which is bowled by Vinjaran Paul. Slight turn on that occasion for Dunit Vellalage. He bowled it a little bit slower. Definitely slowed it up, gave it a bit more loop as well. The batsman had to wait for it. Nobody deep at square leg. There's a short fine leg in the circle. Oh, probably hitting him outside that off stump. That was a close call though. Didn't get any bat onto it. Well, Dunit Vellalage's intention is to go left arm round. He goes very wide of the crease, if you can see that, Ricky. So it's always going to go more towards the offside. So I think that's why he's got a deep mid wicket instead of a deep square leg. That's cut away beautifully. Will that have the legs to go all the way? Yes, it will. He bowled it a little quicker on that occasion, and it enabled the batsman just to give that deft touch. There you go. Just using the pace of the ball. He didn't have to really hit it hard. Just get his placement right. Good cricket by Hassan. So I think that is why, Ricky, he's having a more squarish square leg or more of a mid-wicket for Dunit Vellalage, because his intention is to go to the edge of the crease and dart it right across the left hand on the offside. So it's very rare that you can get him into somewhere like square leg. Even the inside edge will go to that short fine leg. So I think the field is well set. He knows what he's doing, young Vellalage. It's a good match ahead on his shoulders. He's led this young side really well, Vellalage, in this series. And he's led from the front. And you could see the players all rallying behind him. Good single. Good running between the wickets. Very good. Played it very soft hands, dropped it in front. He knew that the field at point was fairly deep, and good running. Well, Dunit Vellalage's father, Suranga Vellalage, also had the privilege of playing with Lucky Rogers Fernando in the Moratuwa cricketing circuit. So a lot of excellent cricketers, of course, have come out over the years from that part, Moratuwa. I've seen some greats as well who have dominated Sri Lanka cricket. Well, definitely. Wonderful cricketers from the town of Moratuwa. Even a lot of people, players who didn't even go on to play for Sri Lanka, but really dominated cricket around Moratuwa. Moratuwa famous for its cricket, famous for its music. And don't forget, it's very famous for furniture as well. So now we know where all your furniture has come from, Kosala. 24 overs have been bowled, and the score is 90 for the loss of 3 wickets. We haven't seen Daniel bowl yet. We've only seen 6 bowlers being used by the skipper. Or is it 5, Ricky? 5 bowlers, 6, yes, with Vinjaran Paul, Sasanka Nirmal, Danal Hemananda, Dunit Vellalage, Ravin De Silva, and Vanija Kumara. Vanija Kumara as bowl as well. They have more options in the armory. As you mentioned, Shivan Daniel bowled in the first game. His off spinners bowled really well. Short and wide, easy for the batsman. Ryan Fernando can bowl some medium pace. He does for his school. So they have a lot of options in their lineup. The wicket looks really good for batting, isn't it? It looks a good wicket, without a doubt, Ricky. So the power play 2 in progress.
So that's where he needs to be concentrating, Ravin De Silva, in terms of his line and length. If he's not going to turn it much, try to bring it more straighter, not to offer width to the batsman on either side. Ashmullah has moved to 28 or 48 deliveries. He's no mug with the bat. He's definitely a very dangerous player when he's on song. So he's got 100 before coming into the series against Afghanistan as well in the one-day series there. So he's been their informed player. A lot of cricket for the youngsters, Ricky. We got the Asian Cup coming up in December in the UAE. They go through for another quick single. And then in January, they take wings for the World Cup in the Caribbean Islands. Yes, and before those two series, the England under-19 will be visiting Sri Lanka for the 5-match one-day series as well, happening in the end of November. So good preparation, isn't it, for that World Cup? Yeah, definitely good preparation. And also, it's not going to be easy for these youngsters, isn't it? Because they will be put into bubbles and various things. So it's also a mindset game that they need to be very mindful of, like say how they hold their nerve away from their parents, away from their homes, away from their families. So it's not easy, because you see even the top cricketers, the national cricketers have decided, some cricketers have decided, well, these bubbles are not going to work for us. We need to just get out of it. It's too much of stress. It's a learning process. It's a learning process. It's not going to be easy. And the tough will come out of it. Oh, appeal for a caught behind, probably off his pad, tie pad maybe. But it touched something because it is not declared a wide. So it's the end of the 25th over. I think Dinesh and Haritha will tell you more about that. It's 93 for 3. බොහොම ස්තුතියි හිතවත් කෝසල සහ රිකි. අවසන් පන්දුවර පහේදී ලකුණු 23ක් එකතු වුණා. එක කඩුල්ලක් බිඳ වැටුණා. මුල් පන්දුවර පහේදී ලකුණු 9යි කිසිවකු දැවි ගියේ නැහැ. නනුතර හතරවන පන්දුවර පහේදී ලකුණු 13ක් පමණයි මුල් ලකුණු සංඛ්‍යාවට එකතු වුණේ කිසිවකු නොදැවි. දැන් නැවත වතාවක් ක්‍රමක්‍රමයෙන් කඩුළු බිඳ වැටි තිබුණත් ආයුෂ්මල්ලා ඒකාන්තයක සිටීම හොන්ට විශ්වාසදායක කාරණාවක් එක්ක නවක පිටිකරුවා පන්දු 12කදී සමයි පන්දු 14කදී ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා. මෙන්න ලකුණු ලබා ගැනීමේ තල ප්‍රස්ථාරය. කණ්ඩායමේ නායකයා නිතරලගේ පන්දයවන්නේ. දැන් පිටිය මැද කණ්ඩායම් දෙකේ නායකින් සහ උපනායකින් ක්‍රියාත්මකයි. පිටිකරණේ බංග්ලාදේශ 19 වෙනි පහළ කණ්ඩායමේ නායකයා සහ උපනායකයා. හොඳ පන්දු රැකීමක් නෙවෙයි. ඒත් එකම පන්දු යැවීමේදී ශ්‍රී ලංකා නායකයා සහ උපනායකයා අන්ත දෙකෙන් පන්දු යවන්නේ. මේ දැන් නායකයා පන්දු යැවීමේ කාර්යය හේදුනිත් වෙලාලගේ ලකුණු 93යි කඩුළු 3යි පන්දුවර 25ක් අවසානයේදී අපි පසුගිය තරඟ 3 දිහා බැලීමේදී සෑහෙන හොඳ දත්ත පවසන්න පිළිබඳ. ඉඩකට ගමු. පසුගිය තරඟේ බංග්ලාදේශ 19 වෙනි පහළ කණ්ඩායම මුලින් ලකුණු රැස් කළා. පන්දුවර 25 අවසන් වෙද්දී ලකුණු 76යි කඩුළු 7යි. මුල් කඩුළු ඉතාමත් ඉක්මනින් බිඳ වැටුණා වුන් කේීමේදී. හැබැයි පසුපෙළ පිටිකරුවන් එකට එකාසුව තමයි 184ක් බවට පරිවර්තනය කළේ. දෙවන තරඟයේ වුන් දෙවනියට ලකුණු රැස් කරමින් සිටියේ. පන්දුවර 25 අවසන් වෙද්දී ලකුණු 112යි කඩලු 3යි. ඒක ඔවුන්ගේ අතේ තිබුණු තරගයක් ඒ වන විට. ස්විප් පාරට ලකුණු නැහැ. මුල්ම තරගයේත් ඔවුන් දෙවැනියට ලකුණු රැස් කරමින් සිටියේ. පන්දුවර 25 අවසන් වෙද්දී ලකුණු 73යි කඩලු 4යි. වෙල්ලාලගේ පිටිකරුවක් ඇඳවනවා පෙර පාදයට පන්දු රැක ගත්තේ නැහැ. ඒ අවස්ථරයෙන් ලකුණ ආයුෂ්මල්ලාට ඔහුගේ පෞද්ගලික ලකුණු ගණනුව දැන් ලකුණු 30ක් දක්වා මෙහෙර භාසන් පැමිණි මොහොතේ සිටම ඔහුත් දැන් ආයුෂ්මල්ලාත් පැමිණි මොහොතේදී මේ ආකාරයෙන් පන්දුවට පහර දුන්නේ. කඩුළු බිඳ වැටෙනින් පස්සේ තමයි ඔහුගේ පන්දු සහ ලකුණු අතර පරතරය තීව්‍ර වන්නට පටන් ගත්තේ. මෙහෙර භාසන්
පන්දු 15යි ලකුණු 13යි. පාරක් කෙල කරනවා පන්දු එන්නේ ඩීප් බෑක්වර්ඩ් ස්ක්වයර් කලාපෙන් දෙසින් නවතා ගන්නට හැකියාවක් නැහැ. මනරම් 4 පහරක් වැඩි කලබලයකින් තොරව හොඳ සංයමයක් පවත්වාගෙන යමින් ස්ථානගත කරමින් කෙලිම බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ වෙත ලකුණු 4 නායකයාට එරෙහිව නායකයා ක්‍රියාත්මක වූ මොහොතක්. වෙලාලගේ පායින්න දෙසින් පන්දු යවුවේ එනිසා මූලිකව අතපසු වීම සිදුවුණේ ඔහුගෙන් කියලායි මට හිතෙන්නේ. පැහැදිලිව. ඒ තරම් හොඳ පන්දුවක් නෙවෙයි. මැදින්න කෙලින් පතිතව පායින දෙසට දඟ කැවෙද්දී ඕනෑම පිටිකරුවෙක් හරිම ප්‍රියයි ඒ දෙසට පන්දුවක් පැමිණෙනවාට. ලකුණු 100 සමගින් අවතීර්ණ වනවා 26 වන පන්දු වාරයේදී. බංග්ලාදේශ යෞවනයින් කඩලු 3ක් ඔවුන්ගේ බිඳ වැටි අවසන්. ලකුණු 50 වාර්තා වුණේ කඩලු 2කට 13 වන පන්දුවරය අවසන් වෙද්දී ලකුණු 100 කඩලු 3කට 26 වන පන්දුවරය අවසන් වෙද්දී යම් ස්ථාවරයකට පැමිණ තිබෙන ආකාරයක් පෙනී යනවා. බංග්ලාදේශ පුහුණුකරුවා ඔහු හැම නිතරම හරි උද්‍යෝගයකින් පසු වන ආකාරයක් දකින්න පුළුවන්. බෑට් කාඩ් පහරක් පන්දු වෙනවා ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයේ දෙසින්. හොඳින් ලීසයාමි තාක්ෂණය භාවිතා කරමින් පන්දු නතර කරගත්තා. ලකුණු 2ක් පිටිකරුවන්ට හරිඳු ජයසේකර පන්දු රකින්න පිටිය ඈත කෙළවරේ සිට. අභියෝග එල්ල වෙන ආකාරයක් පෙනී යන්නේ. පන්දුවේ වෙනසකුත් සිදු කොට තිබෙනවා රවින් වෙනුවට මේ අන්තයෙන්. සංචාරක 19 15 බංග්ලාදේශ කණ්ඩායමේ පිටිකරුවන්ගේ පුහුණුකරු සහ ප්‍රධාන පුහුණුකරු හැටියට මේ තරඟාවලියට සහභාගී වන්නේ මහරබ් හොසේන්. මෙහෙයුම් කල්මනකරු හැටියට සජාල් අහමඩ් චෞධරි. උඩ පන්දුවක් ලෙසින් පන්දුව එන්නේ රැක් කරන නැහැ කිසිවෙක් පැටල් කිරීම සාර්ථකයි. පන්දු දෙනවා 4 සීමාව දෙසට උත්සාහ කළත් නවතා ගන්නට හැකියාවක් නැහැ. දැන් ලකුණු පුවරුව ඉහළට ඔසවමින් සිටිනවා මේ නායක උපනායක සුසංයෝගය. හොඳ උපයශීලී ලෙස පන්දුවට පහර දෙනවා. පන්දු ඕවරයකදී 4 පහරවල් දෙකක් ඒ ආකාරයට යම් ආබාධයකට ලක් වුණාද කියලා සැක සහිතයි. තාම පන්දු රකින්න පිටියේ වැතිර සිටින්නේ මේ පන්දුව බලන්න. පායින දෙසින් යොමුවන්නේ ඉතාමත් හොඳින් කල් වේලා මැනලා අයිච් මොල්ලා පහර එල්ල කරන්නේ. කවුද මේ දිව ගියේ? හරිඳු ජයසේකරද? පවන් පතිරගේ පවන් පතිරාජ්‍යද අංක 72 ධනාල්ද මේ ධනාල් හේමනන්ද ඔහු එක දිගට සැහැණ පන්දුවර සංඛ්‍යාවක් ක්‍රියාත්මක කළා. දැඩි 10 මත වී තිබෙනවා මේ වන විට. සැහැණ උණුසුමක් ලොකු උණුසුමක් දකින්නට පුළුවන්කම තිබෙනවා. හැබැයි මේ වයස් කාණ්ඩයේදී ක්‍රීඩකින්ගේ ශාරීරික යෝග්‍යතාවය හැබැයි කොවිඩ් වසංගතය නිසා අර Tamanගේ ශාරීරික යෝග්‍යතාවයන් පවත්වාගෙන යාම වෙනදා දෛනික ක්‍රියාකාරකම් සෑහෙන ප්‍රමාණයක් බිඳ වැටෙනවා. නමුත් ඔවුන් කලක් තිස්සේ ජෛව බුබුලක් යටතේ පුහුණු වීම වල නිරත වන්නේ. ප්‍රියන්ත වික්‍රමසිංහ බෞද්ධ චිකිත්සක දැන් ඔහු පිළිබඳ අවධානය යොමු කරනවා ඇති. දනල් හේමනන්දට පිත්ත හැසිරීමටත් හැකියාව තිබෙනවා. සහ හේමනන්ද තවත් පන්දුවර 4ක් ඉතිරිව තිබෙනවා. පන්දුවර 6ක් ක්‍රියාත්මක කළා. ඔහු ලකුණු 21 කඩුලයි. මේ බංග්ලාදේශ ලකුණු පූර්ව දෙවිගිය ක්‍රීඩකයින් මෆිජුල් ඉස්ලාම් ලකුණු 34යි. ඉෆ්තකා හොසේන් ලකුණු 11යි. ඒත් එකම ප්‍රට්නික් නබිල් ලකුණු 1ක් පමණ ලබා ගත්තේ. දෙනල් හේමනන්ද ඒත් එකම සසංක නිර්මල් සහ රවින්ද්‍ර සිල්වා කඩුළු ලාභින් අතිරේක ලකුණු 7යි. නරවී පන්දුවට පහර දෙන අයිච් මොල්ලා ලකුණු 36ක්. ඒත් එකම මෙහෙරබ් හසන් ලකුණු 17ක්. දැන් එකතුව 106ක් 27 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. දනල් හේමනන්ද පිටියේ නිවත් වුණා. ඔහු වෙනුවට අතිරේක පන්දු රකින්නේ පිටියට කැඳවා තිබෙනවා. ලකුණු 31ක සම්බන්ධතාවයක් මේ වන විට 4 වන කඩුල වෙනුවෙන්.
පයින් දෙසින් ලොන්ඩන් කලාපයට. පෙර තරගයේදී ওই පන්දු රකින්නන් පිටියෙන් ඉවතට යාම, ඉන්පසු ආදේශ කිරීම, නැවත වතාවක් පන්දු යැවීම කියන කාරණා පිළිබඳව යම් දෙගිඩියාවක් යම් ප්‍රශ්න කිරීමක් තිබුණා බංග්ලාදේශ ක්‍රීඩකයින්ගේ පාර්ශවයෙන්. ඔව් මම හිතන්නේ ඒක හරියට තේරුම් බේරුම් කරගත්තා කියලා. පිටියේ රැඳී සිටින කාලය මේ දනල් හේමනන්ද මං හිතන්නේ ඔහුගේ අර බිම ඇද වැටීමේදී දනිස්ස බිම ඉක්මනින් වැදුනාද ඒ බරත් සමග එවැනි දෙයක් තමයි මුලින්ම බැලුමට පෙනෙන්නේ. ඒකම අර කිව් කාරණාව හරියට ඒ කියන්නේ සමහර නීති රීතීන් මෑත කාලෙනුයි තාමත් ඉක්මනින් ක්‍රිකට් ක්‍රීඩාවේ සංශෝධනය වෙමින් පවතිනවා. ඒ නිසා නිරන්තරව අවධානයෙන් නොසිටියොත් සමහර නීති රීති හිතේ තියෙන්නේ යල් පැන ගියේ එකද වන්නට පුළුවන්. පෙර පාදයට පැමිණ ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. පාන්දුවේ එන්නේ ලෝ නෝන් කලාපයට ලකුණක් පහසුවෙන් මුළු ලකුණු සංඛ්‍යාවට 27ක් අවසන් බංග්ලාදේශය 108යි. තම හොඳින් ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරමින් පවතින්නේ මේ වන විට. උන් දන්නවා මේ ලකුණු ලබා ගැනීම අසීරු විය හැකි දෙවන ඉනිමේ නිසා වැඩි ලකුණු සංඛ්‍යාවක් රැස් කර ගැනීම වැදගත්. මුල් තරගයේදී ලකුණු 100 වාර්තා වුණේ 31 වන පන්දු ඕවරේ කඩලු 4ක් බිඳ වැටී තිබුණා. බංග්ලාදේශය දෙවනුවට පන්දුවට පහර දුන්නේ. දෙවන තරගයේත් ඒ ආකාරයට උන් දෙවනුවට හඹා යෑම සිදු කළේ. ඊටමත් තියුණු තරගයක්. එෙහිදී ලකුණු 100 වාර්තා වුණේ කඩලු 3කට 24 වන පන්දු ඕවරේදී. පසුගිය තරගයේත් ඔවුන් කාසිය වාසිය දිනාගෙන මුලින් ලකුණු රැස් කළා. පයින් දෙසින් පන්දු රකින්නන් පස් දිනක් රඳවාගෙන වෙලාලගේ නායකයා පන්දු යැවීම සඳහා සූදානමින්. ඒ ලකුණු 100 වාර්තා වුණේ 33 වන පන්දු ඕවරේ කඩලු 7ක් දැවි. ඒ නිසා තත්ත්වය සෑහෙන හොඳයි මෙම තරගයේදී. වෙලාලගේ මේ උත්සාහ කරන්නේ මැදින් කෙලින් පතිත කොට පිටිකරුවාගේ පායින් දෙසට පන්දුව දඟ කැවීම විය හැකියි. ඔව් පැහැදිලි. පන්දු රකින්නන් පස් දිනක් යාරති හැතුළු ක්‍රීඩකයන් දෙදෙනෙක් ඉන්නවා ෂෝට් ෆයින් ලෙග් සහ ෂෝට් මිඩ් විකට් කලාපවල. ලෝන් ඔන් ඩීප් මිඩ් විකට් සහ ස්ක්වයර් ලෙග්ගේ ඩීප් ස්ක්වයර් ලෙග්ගේ පන්දු රකින්නන් රඳවා තිබෙනවා. ආරක්ෂාකාරී ලකුණක් නැහැ. හැබැයි මේ පිටිකරුවන් ටිකක් පායින් දෙසින් ප්‍රවේග සෑහෙන ලකුණු සංඛ්‍යාවක් ළඟා කරගත්තා. තමන්ගේ ඉනිමට ලබා ගත්තා. ඉවරත් පායින් ආරක්ෂාකාරීව පන්දු තල්ලු කරන ස්ක්වයර් කලාපයට. මේ 28 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. මේ තනතිරුව හැසිරෙන්නේ කොයි ආකාරයෙන්ද කියලා මේ ක්‍රීඩකයන් පසුබිමේ සිට කියන සමහර කාරණාවලින් අපිට යම් අදහසක් ගන්න පුළුවන්. පාදේ වදින්නේ ඉල්ලීම ප්‍රබලයි විනිසුරු එකගයි දැවි යනවා එවර ආයිච් මොල්ලා නායකයා සමත්කම් දක්වනවා. හිසරදයක් වූ උපනායකයාව බංග්ලාදේශ ඉනිමෙන් ඉවත් කරන්නට ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 109 දී බිඳ වැටෙන්නේ බංග්ලාදේශයේ ප්‍රබලම තුරුම්පුවක් 4 වන කඩුල්ල හැටියට ආයිච් මොල්ලා පිටින් ඉවත. පීඩනය හොඳින් එල්ල කරමින් සිටියා. ලකුණු ලබා ගැනීම අපහසු වෙන ආකාරයකට තේරුම් බේරුම් ගියා. ඒ නිසා තමයි පන්දුව පැමිණෙන ආකාරයට හරහා පහර එල්ල කරේ. ආයිච් මොල්ලා හොඳින් ස්ථානගත වෙලා සිටියේ. හොඳින් තැන්පත් වෙලා පිටියේ ලකුණු රැස් කරමින් සිටියේ. ලකුණු 37 නැවතත් ලකුණු අතරට පැමිණි උපනායකයා හොඳ පන්දු යැවීමක් නායකත්වයේ හොඳ ගුණාංගයක් පෙන්눔 කළා දුනිත් වෙල්ලාලගේ. මම විශ්වාස කරනවා සමහරට දැවියාම වෙනුවෙන් වනුජ සහන් හොඳ මඟ පෙන්වීමක් කළා කියලා. මොකද ඔය කලාපයෙන් ඔහු මැද ඉන්නෙන් පතිතව ඔහුගෙන් ඈතට දඟ කැවෙන පන්දුවලදී අවස්ථා ගණනාවකදී අසිරිතාවයකට පත් වුණා. ඒ අසිරිතාවෙන් ගැලවෙන්න ඔහු සමහර අවස්ථාවලදී කළ කාරණේ තමයි ස්වීප් පහරවල් කරා යොමු වීම. හැබැයි ඒ එල්ල කළ හැම ස්වීප් පහරකම තිබුණ අවධානමක් මැද ඉන්න කෙලින් පතිත වන පන්දුවේ ගමන් මඟ හරහා යන නිසා. එය හඳුනාගත්තා ශ්‍රී ලංකා නායකයා. ඔහු හොඳින් ඒ කියුවා කියන එකයි මගේ විශ්වාසය. ඒ නිසා තමයි වනුජ සහන්ව නවතා ඔහු පන්දුව අතට ගත්තේ. මොකද සහනුත් මෙයන්තෙන් ඉතාමත් හොඳින් පන්දු යවුවා. එහෙම තිබියදී ඔහුගේ පන්දු අර ටික ආරක්ෂා කරගෙන ඒ කාර්යයම කළ හැකි නිසා දුනිත් වෙල්ලාලකේට ඔහු
ඒ වගකීම් බාරගත්තා කියන එකයි මගේ විශ්වාසය. ඒක එහෙම නම් එය සුපිරි නායකත්වයක් සහ හොඳ පන්දියවීමක්. නියත වශයෙන් ඔහු අධ්‍යක්ෂින් බහුල නායකයෙක්. ඔහු ලබා දුන්න ඒ කඩුල්ල ඉතාමත් වැදගත්. පිටියේ රැඳී සිටියෝ දිගු ඉනිමක් ක්‍රීඩා කළ හැකි ක්‍රීඩකයෙක් වයි ඒ පිටියෙන් ඉවත් කළේ ලකුණු 30කට. අයිච් මොල්ලා දැවි ගිය පිටිකරුවා. නවක පිටිකරුවා ආරිෆුල් ඉස්ලාම්. දැන් මොජිෆුල් ඉස්ලාම් සමග. සමාන මෙහෙරබ් හසන් සමග. පෙර පාදයේ පැමිණ පන්දු තල්ලු කරන මේ ටිකට් කලාපෙට ඉක්මන් ලකුණු පහසුවෙන්. තමන් මුහුණ දුන් ප්‍රථම පන්දුවේදීම ලකුණක් ලබාගෙන අන්ත්‍ය හුවමාරු කරගත්තා. වඩා හිතකරයි කොහොමදත් වමත් පිටිකරුවාට වමත් පාදංග පන්දවන්නාගේ පන්දුවලට මුහුණ දෙන්නට අවස්ථාව ලබා දීම. මොකද දකුණත් පිටිකරුවෙකුට වඩා යම් සහනයක් තිබෙනවා වමත් පිටිකරුවෙක්ට මෙවැනි ආකාරයේ පන්දවන්නෙක්ට මුහුණ දීම. ලෙෆ්ට් ආම් ඕවර් විකට් අන්තිම දැන් එන්නේ. ලකුණක් නැහැ. පන්දු රකින්න ෂෙවන් ටැනියන්. සාර්ථක පන්දු ආරයක නිමාව. ඒ 28 වැන්න 110යි කඩලු 4කට. අරිෆුල් ඉස්ලාම් නවක පිටිකරුවා දකුණතින් පන්දුවට පහර දෙන මෙහෙරබ් හසන් ලකුණු 19යි දැන් පන්දු 22ක් තුල ඔහු සහ ඉස්මුල්ලා අතර ක්‍රමක්‍රමයෙන් තරමක් නිදහස් ආරේ පන්දුවට පහර දීම රටාවක් දක්නට තිබුණා. නමුත් දැන්නේ නිදහස් ආර මදක් තීව්‍රවන නැත්නම් ඔවුන්ට යම් අවධානමක් ඉතිරි වී තිබෙන නිදහස මදක් ගිලිහි යන අවස්ථාවක් විය හැකියි. නමුත් එවැනි මොහොතකත් නිදහසේ පන්දුවට පහර දිය හැකි නම් අන්න පිටිකරුවා. ස්ථානගත කිරීම මැනවින් පන්දු වෙනවා තර්ඩ් මෑන් කලාපයේ දෙසට එක ලකුණයි. දෙවන ලකුණ ලබා ගන්නට සූදානමින්. ඔව් දෙවන ලකුණත් ලබා ගත්තා. තුන්වන ලකුණට ඉස්ලාම් සූදානම්. හොසෙන් ඔහුව හරපා යවනවා නැවතත්. ඉතින් ක්‍රියාත්මක වෙන ආකාරයක් පෙනී යන්නේ මේ මැද පන්දුවාර කීපේදී ඉනිම පාලනය කර ගැනීම වැදගත් වෙනවා අදුනිත් වෙල්ලාලගේට. පරිම ලකුණු 225යි. එතනින් එහාට ගියොත් මේ ලකුණු හඹා යෑම සෑහෙන පීඩනයක් වෙනවට කිසිම සැකයක් නැහැ. හොඳ පන්දුවක්. හොඳින් තංග කැවුණා. ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගමාලාවේ තරඟ තුනම ජයග්‍රහණය කළත් ඉනිමක වාර්තා කොට තිබෙන ඉහළම ලකුණු සංඛ්‍යාව 228. ප්‍රථම තරගයේදීත් දෙවන තරගයේදීත් ඔවුන් වාර්තා කළේ එපමණයි. එනිසා 200 අභිභවන හැම විටකම මම හිතනවා ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගයේ අභියෝගයක්. නැවතත් ඉතාමත්ම හොඳ පන්දුවක්. කඩුලෙන් සෑහෙන ඈතයි. ඒ නිසාම පිටිකරුවාට තමන්ගේ ස්ථානය හොයාගැනීමේ දුෂ්කරතාවයක් මතුවුණාද කියන එකයි ප්‍රශ්නාර්ථය. අරිෆුල් ඉස්ලාම් පිටි පන්දුවට පහර දෙන්නේ. ආරක්ෂාකාරී ලකුණක් නැහැ. රත්කම දේවපතිරාජ ක්‍රීඩකෙක් සසංක නිර්මාල් විකාරභාරය හරියට අඳුනාගෙන පන්දු යවන ආකාරයක් අප දකින්නේ. ඔහු පන්දුවේම ආරම්භ කළ සමයේ මූලික අධීරයේදී සමහර පන්දු කෙටි පන්දුවේම යවන්නට ඔහුට කඩු රකින්න කිව් එක්තරා කාරණාවක් තිබුණා. ඒක ලකුණයි. ඔව් කිව්වා හැම එකම කරන්න යන්න එපා. හොඳ එක කරගෙන යන්න කියලා. ඒක ලොකු කතාවක්. ගොඩාක් දේවල් ටික ටික කරනවට වඩා එකක් වුණත් හරියට කරනවා නම් ඔක කිව්වේ Taman දන්න දේ හරියට කරපන්. මෙසි ගිය ෆ්‍රෙඩි සිල්වා. අනුන්ගේ දේවල් හොය හොය ඉන්නවට වඩා Taman දන්න දේ හරියට කරපන්. අනිත් කොටස වොමනා නැහැ. පෙර පාදේ ඩ්‍රයිව් පාර ලකුණක් නැහැ. තන තීරු ආසලදී නවතා ගන්නවා. 29ක් අවසන් 113යි කඩලු 4යි. ටක්කා මාරුවේ ළමයි. හැබැයි හරිද මට හිතෙනවා අනිත් කැලලත් හරියටම ගැලපෙනවා. අනුන්ගේ දේවල් විවේචනය කර කර ඉන්නවට වඩා Taman දන්න දේ හරියට කරපන් කියලා තමයි මේ පංගිරිතර කියන්නේ.
ඒ කොටස අපිට අදාළ වෙයි. මේ විස්තර කතනය ගැන කියන්න ගියොත් එහෙමනම් නෑ ඒක වගකීමක් හැටියට පැවරෙන කාරණාවක්. ඒකයි. කොහොමද විචාරකයාගේ විස්තර විචාරකයාගේ මූලික ප්‍රධානතම කාර්ය විවේචනය නෙවෙයි. ඒක යම් තැනකදී නොකරම බැරි තැනකදී විතරක් කළ යුතු දෙයක්. 30 වන පන්දුවාරය ආරම්භ කරන්නේ. නැවත වතාවක් නායකයා දුනිත් වෙල්ලාලගේ අඩුල වටා දී යන්නේ පන්දියම සඳහා. තවත් හොඳ තුන්නිරියව් ක්‍රීඩකෙක් සංචාරක 19 15 බංග්ලාදේශ කණ්ඩායමේ අරිෆුල් ඉස්ලාම් වෙල්ලාලගේ පන්දු යවන්නේ දවටගේ කඩුළු රකින්නේ. වෙල්ලාලගේ පන්දුව පිත්තේ පිටාග්‍රේ හරි කොහේ හරි දැවටුනොත් එතනින් එහාට බලාගෙන ඉන්නේ දවටගේ. මෙහෙරොබ හසන් කාන්තේක හුදකලාවේ තිබෙන ඉස්ලාම්ට නැවත වතාවක් පෙර පාදයේ ආරක්ෂාකාරී පහරකටයි වෙල්ලාලගේ ඉඩකඩ සකසා දෙන්නේ. මුල් තරගයේදී ලකුණු 38ක් දෙවන තරගයේදී ලකුණු 23ක් ඔහු වාර්තා කරගෙන තිබෙනවා. අරිෆුල් ඉස්ලාම් තමත්ම හොඳ පද්ධතියක් හොඳ ඉලක්කයක් තිබෙන ආකාරය දකින්නට පුළුවන් වෙල්ලාලගේ පන්ති යැවීම. ඔහු දකුණක් පිටිකරුවාට පිටේ ඉන්නට මදක් එපිටින් නැත්නම් පිටේ ඉන්න කෙලින් පන්දුව පතිත කරමින් පිටේ පිටාග්‍රය හොයා ගැනීමේ බලාපොරොත්තු ඇතුව පන්දුව දඟකවනවා දකුණක් පිටිකරුවාගෙන් ඈතට. ඒ වර කොහෙද පන්දුව ගියේ? දුවදි දෙවියන්ට ආසන්න අවස්ථාවක් නෑ, ඉඩක් නෑ. තම දක්ෂ පන්දු යැවීමක්. හරිත ගොඩාක් දේවල් තිබුණු පන්දුවක් ඒක. බොහෝ දේවල් සිදු වුණා. තමත් හොඳින් පන්දු යවුවා. වෙල්ලාලගේ දැන් નિયમિત ස්ථානයේ පන්දුව පතිත කරගන්නවා. ඔහුට යම් ප්‍රමාණයක දඟ කැවීමක් සිදු කරන්න හැකි අවස්ථාවක්. පිත්ත මැදින් කඩුළු ළඟින් කඩුළු රකින්නාගේ අත්තාවරණ තුලින් ඉපිලීමක් තිබුණා තනතිරුවේ වැඩි පන්දුව. ප්‍රථම ලකුණ වේගයෙන් නමුත් එක ලකුණකට පමණයි ඉඩ. පන්දුවාරය අවසන් 30 වෙන්න 114යි කඩළු 4කට මෙහෙරබ හසන්ට ලකුණු 19ක් අරිෆුල් ඉස්ලාම්ට ලකුණු 6ක්. තත්ත්වයේ තිබෙදී සමන්තය ප්‍රධාන සම්බන්ධතාවය. තත්ත්වයේ තිබෙදී මම කැමති ඉංග්‍රීසි භාෂෙන් තරඟ විස්තර විචාරයට අපේ අසුන්වල ඉඩකඩ දෙන්නට කෝසල සුරේෂ් චන්ද්‍ර සමගින් රිකී සිම්ස්. Thank you, Haritha and Dinesh. 114 for 4. Mehrab Hazan is on 19, the captain. Ariful Islam is on 5, but they got rid of the dangerous Ashmullah. It's going to be the off spinner of Sasanka Nirmal. Yes, sir, the run rate has been hovering at around 3.80 for the last 10 overs. In fact, after Islam got out, this has been the run rate that they managed to maintain that. But neither have they managed to try to increase it as well. So the game is in the balance. Sri Lanka have done well to pick up that important wicket of Mulla. I thought Sasanka Nirmal has been up and down. He's gone for 27 runs. He's picked up a wicket. Just over 5 runs and over his economy reads, but he needs to come back good. He's bowled a few loose balls that have gone for boundaries. This playing is the first game of this series, replacing Matthew, who has bowled really well in the first 3 games. Opportunity for Nirmal. Well, there you go. That's something very colourful and pleasing to the naked eye. It will be more lively and nice if the peacock opens up and brings the full colours that the peacock has. One of the
one of the birds that really have been an icon of Sri Lanka. It's a credit to our photographers or our cameraman for capturing that as well. Not easy. Doing a hard job out there. It's hot and humid, as we mentioned earlier. Here at Dambul, not an easy job operating the cameras for 3.5 hours at a stretch. A lot of production work going behind the scenes to bring you these live pictures. It's not easy, isn't it? Hot sun on top of a gentry with the top tier really baking under the sun. Hats off to all the cameramen who've done a wonderful job to bring this coverage. And also not forgetting the man behind operating things from the main control room in the bus. It's all those supporting him in the bus as well. That's a good sweep shot. They'll pick up a few runs. That will be 4, in fact. Tried to run it down, but just could not drag it in. Welcome boundary from Rob Hassan. Well executed. Played it fine. And the fielder, he thought he got there, but just didn't have the... The flick didn't come in good, isn't it? Yes, he sort of pulled it in, but he could not just get down in time to get his fingers onto the ball. Bangladesh will be happy their captain has got a good start here. 23 of 25. He's batting well. He's held his nerve. He's had a lot of patience. Vanuja Kumara will start proceedings to bowl the 32nd over. 121 for 4. Oh, good ball. That one turned. Nice loop, nice finish to the left armour. Captain Villalge still attacking. He has a slip catch in. He should be doing that. He needs wickets. He needs a wicket to put the pressure on the Bangladeshis. And Ashful is just coming. He's not been there for long. Good run. That was a good run. Saw it early. The non-striker called him through. Into his 5th over, he's been very tidy. Just 10 runs. Been very, very measly with his run giving. But he would love to have a wicket or two. Had a good game. The last one, his first match. Got a valuable score, taking Sri Lanka to victory. So, change in the field. There's a deep mid wicket. And a deep fine leg or backward square leg on the boundary. Well, you see the rhythm that he brings in with the good left armer's orthodox action. That's the key. On some occasions, we saw him dropping that non-bowling arm when he was losing his rhythm. He needs to maintain that good rhythm. That's nice flight, nice loop, nice finish to the left armer. He goes wide of the crease to the left-hander. Trying to cramp him up. On this one, he goes a little bit more closer to the umpire. They go through for a quick single. So they're pinching the singles, 3-4 runs and over. Have kept rotating the strike. Sri Lanka have a few spinners in this lineup. 2 left-arm spinners, 2 off-spinners, right-arm leg spinner. So a lot of variation in the attack. Good cricket all around. Gave it a bit more and the batsman quick to pick his spot and get another single. So 32 overs have been completed. 3 runs off that. It's 124 for the loss of 4 wickets. Give 5 minutes for drinking.
කවිය බහින්න ඕනේ. Coming round. ඒ මේක දාන්න බෑ මෙතන ඉන්නවා. So Ravin De Silva comes back into the attack, Ricky, Coming right arm round they got. ඔව් එතන ගහන්න ලේසි නෑ අරහෙට. replacing Sasanka Nirmal. So Lanka has a lot of faith in his vice captain and his bowling. He's been used in the series quite well, as bowled in important spells, picked up important wickets. He has a lot of confidence in Ravin De Silva and his ability. හරි හරි. 3 deep on the onside, long on, deep mid wicket, deep backward square leg. කුඩින් ගන්නවා. He's just going to go round the wicket now to the right-hander. Ravin De Silva. හා ඩානා. හා ඩැනි. I think it's Ian Sorry, it's Siobhan Daniel. Sorry, it's Siobhan Daniel who's coming. Yes, so it's a change of bowling, and we are seeing the off spinner of Daniel. Yes, I was quite surprised when I thought that Ravin De Silva is going to go round the wicket, but then it's a mistake. It's Siobhan Daniel who's going round the wicket, the off spinner. ඕබා. Is known as Danny to his colleagues out there in the centre. පැඩු කරන්න ඩානා. හා ඩැනියා. එකයි. Just a single. Bangladeshis wouldn't mind till milking it around till about the 40th over, and then if they have the wickets intact, try and really take on the Sri Lankan bowlers. Siobhan Daniel is a right-arm off spinner. did it. Hey, come on, Majan. It's the long off brought into the 30-yard circle now, with the 3 deep on the onside. Deft touch, Ricky looking to run it down. Good bit of fielding. Hemananda had a slight injury earlier on. I wonder if he's back on the field. Koselo still off the field. Sri Lanka may need him with the ball towards the latter part of this innings. Too short. Oh, slight misfield. He should have dragged that in. Diving over the ball. That was a poor delivery though. Has to be punished, and the batsman Ariful Islam obliging, but should have been stopped on the boundary. Yep. Yeah, it is the mistake by the field on the way he ran into that ball. He ran into the ball rather than running around that, and couldn't find the pace to cut it off by doing that. He should have gone more round and come in rather than trying to go into the ball. But it, as you said, poor delivery and very well executed. Batting very fluently at the moment. Ariful. Bangladesh looking to build up another partnership. They'll be looking to get to a 220 minimum from here onwards. Oh, slight hesitation, but get the single quite easily at the end. Expensive over of Daniel, 7 runs of it, 33 completed. It's 131 for the loss of 4 wickets. Drinks on the field for the second time. Well, there you go. That's one of the attractions of this country, the Sigiriya Rock in Sigiriya, a creation by King Kashyapa. Beautiful surrounding. Definitely a tourist attraction, Ricky. Yes, definitely, and this is the time to visit Sri Lanka. The doors are once again open. The airports are open. So wonderful opportunities for tourists. World Heritage Site, Ricky. Yes, certainly. And at one time, it almost became the 8th wonder of the world. It is indeed, isn't it? When you look at it from this aerial view, from the sky view,
What a creation. And just imagine, you can see the ponds on top of that and all that. These are all handmade creations, Ricky. These are all handmade creations from the ancient time. So this is what Sri Lanka is so good at. The kings of Sri Lanka, what have the amount of work that they've done towards making Sri Lanka so beautiful. It's unbelievable pictures indeed to see this Sigiriya rock. Sri Lanka have some beautiful places. Well, it's also famous for the paintings, Ricky, and the water fountains. Well, I've been there. I'm trying to think how many years ago. Probably close to 7-8 years ago was the last when I climbed the Sigiriya rock, Kosala. I wonder if you have gone after that? Well, I've been there many times. And Miraval, the lion mouth that is created in that, where you go right up to the Sigiriya rock, the lake surrounding that, it is amazing pictures. There's a beautiful environment, wonderful nature, a lot of greenery. This is, of course, a beautiful Sri Lanka, a place to visit. The pearl of the Indian Ocean. If you haven't been to Sri Lanka, and if you're planning on making your way down here, this is one island that you have the weather or the climate changing in a very few hours. This is the surrounding, the beautiful Buddha statue on top of the rocks in Dambulla. And you find everything in this small island, isn't it? The beautiful Indian Ocean, the seas, the beaches, you have the wildlife, the parks, then you have these attractions like Sigiriya, which are World Heritage Sites as well, a lot of rivers, lakes. And that's what I just mentioned, Ricky. You're down the coastal area, and then within 5 hours, you'll be up in the hill country with the breezing cold. So that's beautiful Sri Lanka for you. So if you are watching this coverage from whichever part of the world you're in, this is a place to visit. It's a beautiful country. It's a tourist destination. So make sure that you book your next flight to Sri Lanka. Not forgetting the beautiful people of Sri Lanka as well. One of the best countries with the best hospitality. Well, 33 overs have been completed in the center. Drinks have been taken. The boys of both teams have had a drink and they'll be refreshed now. It's hot and humid out there in the center. Much needed water break. It was 131 for 4. Bangladesh has lost 4 wickets, Ricky, and this is how the wickets fell. The first was a slip catch of the bowling of Sasanka Nirmal, and the second one was Danal Hemananda picking up one, and then Ravin De Silva picking up the third. And then the fourth wicket went to Dunit Vellalage. So 4 bowlers taking a wicket apiece. Yes, 3 wickets to the spinners, 1 to Hemanand, the seam bowler. We'll have Vanuja who will continue with his left arm orthodox. Oh, that one came back very sharply. Ariful was playing for the turn, but that one came on with the arm. Now, Vanuja Kumara has been pretty economical. He's into his 6th, only 12 runs off it. Yes, he's really tightened the screws on the Bangladesh batsman. But another good partnership building up here. Ariful Islam has done a good job. Coming in with the fall of the last wicket, he scored 17 of 26. He's rotated the strike, given it back to his captain Hassan, who is set on 25 of 29. Both batting at a good strike rate. Current partnership at 23, building on it.
that one's a quicker one. Coming in with the arm. He's doing a good job, isn't it? Vanuja Kumara or Venja Sahan Kumara. Giving a little bit of loop on that occasion. They go through with the shot. Not cleanly fielded at mid-off. That was Ravin De Silva. Yes, it was straight towards him. They went through with the single straight as they played it. A bit of pressure on the fielder. But should have done better. The bowler and the wicketkeeper wasn't too happy with that effort from Ravin De Silva. Squeezes it through that offside. Will they come back for two? Well, good running between the wickets. This is a good batting by the two Bangladeshis. 4 runs off that over. 34 completed. 135 for 4. Well, the birds are flying high in the blue skies over this Tambula International Stadium, Rangiri Tambula International Stadium. One of the 4 venues that have lights in Sri Lanka. Surya Vahamantota, the Palekele grounds and Kettarama, all geared up and ready for day-night cricket in Sri Lanka. Over the years, we have seen some exciting matches played here against international teams. Quicker one from Daniel. Tambula has never been a high-scoring ground as such, but all games have been very competitive. Most times, Kosala, that's what we have seen in the past. Even in this series so far, we haven't seen a lot of very, very big scores. But some good cricket played, good games, close finishes. This is another good over. 3 dot balls on the trot. Now pressure on the batsman. Mirab Hassan, he has to keep his cool, his patience, not do anything silly here. He's been quiet for quite a while now. Continues to keep his cool by picking up a single. Daniel doing a good job. He's doing the part-timer's job, the fill-in job. Still that run rate hovering close to 4, 3.92. Let's wait and see what Daniel can do with Islam. They're coming back for 2 here. The throw comes in, but it wasn't a good one. And they took on the weaker arm of the Sri Lankan side. The young prolific run getter for Sri Lanka, Pawan Pathiraja. He doesn't have a strong arm, and they're always looking comfortable there. Needed a flat throw that had to come in quickly. Final delivery of this 35th over. Once again, very good batting. Just rolling his wrist over that to push it into the gap and pick up a single. Another 4 runs of that over. 35 completed. It's 139 for the loss of 4 wickets. Change in voice. Haritha Pereira and Dinesh Upendra. Thank you, Ricky. එකසිතිස් නවයයි කඩලු 4යි ඔරතිස් පහක් අවසන් ලකුණු 34ක සමනතාවක් මේ පිටිකරුවන් දෙදෙනා අතර මේ වන විට නිර්මාණය වී තිබෙනවා. ඉතාමත්ම තද ඝන හිරු රැස් අද මේ ක්‍රීඩාංගණයට පතිත වන ආකාරය දකින්නට පුළුවන්. ඊයේ සවස තරංගයක් පවත්වන්නට පුළුවන්ද බැරිද කියලා සැක හිතෙන තරමේ ආධික වර්ෂාවක් ඇද වැටී තිබුණා.
නමුත් ක්‍රීඩාංගන බාහිර කාර්ය මණ්ඩලය මේ ඉතාමත්ම හොඳින් අද පෙරවරුව වන විට ක්‍රීඩාවට උචිත තැනක් බවට පරිවර්තනය කළා. ඉතුරු කොටස මේ දැඩි අවරශ්මිය විසින් තමන්ගේ රාජකාරියක් වගේ බලාගත්තා. නව පන්දුවාරේ විරුද්ධ සහන් කැඳවා තිබෙන ආරක්ෂාකාරී පහරක් ලකුණක් නැහැ. සහන්ගේ පන්දු යැවීම මම හිතන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ඔහුට කඩුලක් නැතත් ගොඩක් කඩුළු වෙන්න ඒ කඩුළු පිටුපස්ස හිටපු නිහඬ යෝධයා වනජ සහන්. ඔහුගේ පන්දුවාර 6ටම ලකුණු 16ක් පමණයි. තම හොඳින් ඔහුගේ කාර්යභාරය ඉටු කර තිබෙනවා. මෙහෙරබ් හසන් බංග්ලාදේශ 19 15 කණ්ඩායමේ නායකයා මීට පෙර ඔහුගේ හොඳම ලකුණු ලබා ගැනීම ලකුණු 33ක් දෙවන තරඟයේදී අනෙක් තරඟ දෙකේ ඔහු ලකුණු 10 දක්වා ලකුණු රැස් කරගත්තේ නැහැ. එක් තරඟයක ලකුණු නොලබා අනෙක් තරඟයේ ලකුණු 2යි. දැන් මේ තරඟයේ ඔහු ඉතාමත් හොඳින් ඔහුගේ කාර්යභාරය ඉටු කරනවා මේ දක්වා. ඔහු අවසන් පන්දුවරේ දක්වා පිටිය රැඳී සිටියොත් මේ ලකුණු සංඛ්‍යාව ලකුණු 230ට ආසන්න වීමට බොහෝ දුරට ඉඩ තිබෙනවා. 230 මට හිතුණා ඒක ටිකක් බර වැඩිද කියලා. මං කිව්වේ ඔහු රැඳී සිටියොත් කියලා. හා 141යි 36 වන පන්දුවාරය. ලකුණු 32ක සමඳතාවය 3.97 තවමත් දල වේගය. මේ තරගයේ නරඹනවා යවුන් ජාතික තේරීම් කමිටු සමාජිකින් රංජිත් මధుරසිංහ මහතාගේ ප්‍රධානීත්වයෙන් රංජිත් මధుරසිංහ ඒ වගේම උවේසුල් කරණයින් සහ වරුණ වරාගොඩ. රංජිත් මధుරසිංහ කිව්වහම මට කුරුණෑගල මතක් වෙනවා. කුරුණෑගල මතක් වුණාම මට මලියදේව මලියදේව තමයි මට මතක් වෙන්නේ රංගන හේරත්ව. රංගන හේරත් ගැන කියනකොට උට විශාල පිළිගැනීමක් ලැබිලා තිනවා. මාර්ලිබෝන් ක්‍රිකට් සමාජයේ ගරු සමාජිකත්වයක් ඔහුට හිමි වුණා. වමතින් දඟපන්දු යවූ ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයන් අතර කඩළු දවාගත් ක්‍රීඩකයන්ගෙන් ඉහළින්ම කියවෙන නම. ඒත් එක්කම දැන් ආපහු අපේ මාතෘකාවට එනවා. ඒ කියන්නේ ඔහු මේ දවස්වල බංග්ලාදේශ මේ ඉන්නේ හිටගෙන ඉන්නේ වෙසුල් කරණයින්. රූපවාහිනී තීරයේ අසල ඉන්නේ රංජිත් මధుරසිංහ. අර ඈතින් කොහොමත් ඈතින් ඉන්නවා තමයි වරුණ වරාගොඩ. කොහොමත් ඉන්නේ ඈතින්. ළඟට ගන්න හරි අමාරුයි. වෙසුල් කරණයින් ක්‍රිකට් සහ හොකි වෙනුවෙන් ජාතික කණ්ඩායම් නියෝජනය කර තිබෙනවා. මේ බංග්ලාදේශ ක්‍රීඩාගාරයේ සතුටින් ඉන්නේ. උන් වෙනුවෙන් අද අසිකුර් සමාන් සහභාගී වන්නේ. ඉතාම හොඳින් පන්දු යවුවා තරඟ දෙකකින්. ඒ වගේම මේ පසුගිය තරඟයේදී නොදෙවි අර්ධ ශතකයක් වාර්තා කරගත්තා පසුපෙළ පිතිකරුවන් සමග. කඩළු 7ක් ලකුණු 71කට බිඳ වැටී තිබීමෙන් අනතුරුව ලකුණු 184ක් වෙනුවෙන් කණ්ඩායම රැගෙන ගියා. ඉතාම හොඳ තරඟයකට මඟ පාදා ගත්තා. මෙහාන්තෙන් වනුජ දැන් එහාන්තෙන් විනුජ රන්පුල් කැඳවා තිබෙන්නේ පන්දුවීම සඳහා. පන්දුවාර 4යි එක් නිලකුණු පන්දුවාරයයි ලකුණු 16ක් ලබා දී තිබෙනවා. ඔගෙන් බලාපොරොත්තු වෙන්නේ කඩුළු දවා ගැනීම. සෑහෙන වේගෙන් පන්දු යවනවා. ලේසි පාසු නෑ. මේ පිටිකරුවන් දෙදෙනා දැන් නැවතත් හොඳින් ලකුණු අතරට පැමිණිලා සිටින්නේ. 105 දී අවසන් කඩුළු බිඳ වැටුනේ. පිටේ මුහුණ ඇල කලා පොයින්ට් කලාපයේ වෙත නවතා ගන්නවා. ලකුණක් නැහැ එවර. මම හිතුවා 109 දී කියලා. බලමු අපි. ලකුණු 141යි. හරිත ඔබ හරි. ලකුණු 109 දී. 3.9 බිඳුවයි තල වේගය. ඩ්‍රයිව් පහර මිඩ් ඔෆ් කලාපයට. සාමාන්‍යයෙන් මේ එකවර පන්දුව රකින්නේ නැති අවස්ථාවලදී පිටිකරුවන් අනවශ්‍ය විදිහට කලබල වෙලා ලකුණක් කරා ගියොත් ලෝකේ බොහෝ දුවදී දෙවියම් සිදු වී තිබෙනවා. මේ මිස්ෆීල්ඩ් හමුවේ ලකුණක් ලබා ගන්න ගන්නා උත්සාහයන් තුල. මම ළඟදී රූපරාමු පෙලක්ම නැරඹුවා.
තීරණාත්මක කඩලු තීරණාත්මක තරග වෙනස් වී තිබෙනවා. පන්දු රකින්නාගේ අතින් සිදු වුණු යම් අත්වැරදීමක් පසුව එය දවා ගැනීමක් බවට පරිවර්තනය කිරීමත් එක්ක. ඔව් සාමාන්‍යයෙන් ඉංග්‍රීසි විස්තර විචාරකයන් කියන්නේ never run on misfield කියලා. අරිෆුල් ඉස්ලාම් පන්දුවට මුහුණ දෙන්නේ වෙනුජරම් පාල්ට. ලකුණු 33ක සම්බන්ධතාවයක් පස්වන කඩලු වෙනුවෙන් එයින් ලකුණු 23ක් අරිෆුල් ඉස්ලාම්. එනිසා මේ මේරා බසන් දැන් තීරණය කරගෙන ඉන්නවද මන්දා සම්පූර්ණ ඉනිම ක්‍රීඩා කරනවා අනෙක් අන්තෙන් හැකිනම් ලකුණු රැස් කිරීම වැඩිපුර කරනවා කියලා. ඉංගියක් ලැබෙනවා මේ තනතිරුවේ හිතු මතයට පහර එල්ල කරන්න බෑ කියලා. මන්දගාමී වීමක් පහලින් පන්දුව පැමිණීමක්. ඉවර උඩ පන්දුවක් ආසන්න අවස්ථාවක් පන්දු වෙනවා තර්ඩ් මෑන් කලාපයේ දෙසින් නවතා ගන්නට හැකියාවක් නැහැ. ලකුණු 4ක් වාසනාවත් අවාසනාවත් අතර දෝලණය වෙමින් පන්දු ඇදී ආවේ 4 සීමාව වෙත. ස්ලිප් ක්‍රීඩකයෙකු සිටියා නම් පහසු උඩ පන්දුවක් ලහිරු දවටගේට එයට හරිහැටි යොමු වීමට අවස්ථාවක් තිබුණේ නැහැ. ආසන්න අවස්ථාවක්. හොඳ පන්දුවක්. සෑහෙන හොඳ උත්සාහයක්. හොඳ ඌ කැඳවා ගත්තේ කඩුල්ලක් දවා ගැනීමට. බොහෝ දුරට ඉටු වුණා. නමුත් සම්පූර්ණ වෙන්නේ නැහැ. රෙක්මන් ලකුණක්. විශේෂයෙන් මේ ආසන්න කාල සීමාවේ අවසන් පන්දු වර කිහිපෙදී ඔවුන් ලොකු පහරවල් වලින් 4 පහරවල් ලබා ගන්නවාට වඩා කඩුල්ල වටා පන්දුව තල්ලු කරමින් ඉතාමත් ඉක්මනින් ඉක්මන් ලකුණු ලබා ගැනීම සඳහා පෙළඹෙන ආකාරය දකින්න පුළුවන්. ඒ කියන්නේ මේ පිටිකරුවන් දෙදෙනාට අවශ්‍යයි තව ටිකක් වෙලා පිටේ ස්ථාවර වෙන්න. එහෙම සිට අවසාන භාගය තරමක් ප්‍රහාරාත්මක එකක් බවට පත් කරන්න තමයි ඔවුන්ගේ සැලැස්ම. ඒ මං හිතන හැටි. මම හිතන්නේ ඒ තමයි සිදුවේ යුත්තේ කඩුළු අතැතිව අවසන් පන්දුවර 6-7 දක්වා කඩුළු ආරක්ෂා කර ගැනීම. 147යි. ඉවර ඩ්‍රයිව් පාරට ලකුණක් නැහැ. මේ ක්‍රීඩකයන් හඳුනා ගැනීමේදී ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය විශේෂ දායකත්වයක් දක්වන ඔවුන්ගේ සුපිරි තරඟාවලි හරහා අපි ඒ ගැන කතා කරමු මේ පන්දුවරට පස්සේ. පන්දුවර 37යි 147යි කඩුළු 4යි. ලොව වඩාත් ප්‍රචලිත පාසල් ක්‍රිකට් තරඟාවලිය ක්‍රියාත්මක වන්නේ ශ්‍රී ලංකාවේ කියලායි බොහෝ දෙනාගේ පිළිගැනීම. මොකද ලංකාවේ හැම පාසලකම පහේ පුළුවන් හැම පාසලකම පහේ ක්‍රිකට් ක්‍රීඩා කරනවා සහ අවුරුදු 11න් 13න් 15න් 17න් 19න් ආදී වශයෙන් වයස් කාණ්ඩයටතේ තරඟ කිරීමේ අවස්ථාව සංවිධානගත වූ තරඟමාලාවක්. ලංකාව පුරාම සියලුම පාසල් ඒ 13න් පාල තමන්ගේ කණ්ඩායමක් කැඳවුවොත් ඔවුන්ගේ තරඟමාලාව නියෝජනය කරනවා. ඔව් 19න් පහළ පන්දු කණ්ඩායම් 250ක් 17න් පහළ කණ්ඩායම් 250ක් 15න් පහළ කණ්ඩායම් 300ක් 13න් පහළ කණ්ඩායම් 500ක් අධීර 3ක් යටතේ කාණ්ඩ 3ක් යටතේ තරඟ වදින බවක් සටහන් වෙන්නේ. තුනිත් වෙලාලගේ දැන් නැවත වතාවක් පන්දු අතර බාරගෙන තිබෙනවා. මීට පෙර ආතු පන්දු අර 5යි ලකුණු 20යි එක් කඩුල්ලක් දවාගත් ක්‍රීඩකයා. ආදුරේ කවුරුනේ කබලවයි දැන් නැවතත් පන්දු යැවීමේ කාර්යය සඳහා අරිෆුල් ඉස්ලාම් ශ්‍රී ලංකා නායකයාට මුහුණ දෙන්නේ. මිඩ් විකට් කලාපේ හොයා ගන්නවා පන්දුව තල්ලු කරමින් මැද ඉන්නේ පතිත වෙද්දී. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ තරුණ ක්‍රීඩකයන් සංචිතගත කරලා උන්ට උපරිම පහසුකම් ලබා දීලා ඔවුන්ව නිසි මගට අවතීර්ණ කරගෙන මේ වඩාත් දක්ෂ සංචිතය තෝරාගෙන මේ තරඟාවලියට ඔවුන් නිසි ආකාරයෙන් මානසිකත්වයෙන් පරිපූර්ණ ක්‍රීඩකයන් හැටියට සූදානම් කර තිබෙනවා. පන්දු රැකීමක් ලකුණක් නැහැ.
විශේෂයෙන් මේ ක්‍රීඩකයින්ගේ ධාරිතාවය මානසිකව ඔහු මොනතරම් ශක්තිමත්ද කියලා හොයාගන්න මේ කොරෝනා කාල සමයේ තමත්ම වැදගත් ජෛව බබුලක් ඇතුලේ ජීවත් වෙනකොට ඒ සියල්ල ධාරණය කරගෙන තමන්ගේ ක්‍රීඩාශීලීත්වය රැක ගන්නවා කියලා කියන එකේදී හොඳ දක්ෂ ක්‍රීඩකයන් හඳුනා ගන්න එක නිහඬ සංඥාවක්. ඊළඟ පන්දුවත් මේ ෂොට් මිඩ් විකට් කලාපේ ලකුණක් නැහැ. මේක ලේසි පහසු නෑ. කණ්ඩායමේ දත්ත විශ්ලේෂක රංජන් සෙනවිරත්න ඉතාමත් ආසන්න අවස්ථාවක්. කාර්යයේ ඉතාමත්ම හොඳ පන්දුවක් එය. දුනිත් වෙල්ලාලගේ මෙහෙරාබ් හසන්ට නායකයාගෙන් නායකයාට දැන් ස්ලිප් ක්‍රීඩකයෙක් කැඳවනවා. ස්ලිප්ද නෑ. ඔහු තර්ඩ් මෑන් කලාපයක කැඳවනවා. ෂොට් මිඩ් විකට් ක්‍රීඩකයා වහි රැගෙන ගියේ තර්ඩ් මෑන් වෙත. මේ පන්දුව නියත වශයෙන්ම පිටින්නට පිටින් පතිත විය යුතුයි. තමත් සාර්ථකයි. ඒ වගේම තමයි මේ කණ්ඩායමේ ශාරීරික යෝග්‍යතාව පිළිබඳ කටයුතු කරන්නේ බුද්ධික හේරත්. සූදානම් කිරීම ලේසි පහසු නෑ මේ තරුණ ක්‍රීඩකයින්ව. අනික දිගු විරාමයකින් පස්සේ ඒක තමයි ඊළඟ බරපතලම කාරණාව. විශේෂයෙන්ම පිටියේ තරඟ නොමැති කාල සීමාවක ඒ පීඩනය තවත් වැඩි. පන්දු වර 38ක් අවසන් 149යි කඩලු 4කට. සාමාන්‍ය කැටියට හැම ලකුණු 50ම වාර්තා වන්නේ පන්දු ඕවර 13ක් තුලදී. මේ කඩලු බෙද වැටි සහ දැවීගේ ක්‍රීඩකයින් මජිබුල් ඉස්ලාම් ලකුණු 34යි, ඉෆ්ටකා හොසේන් ලකුණු 11යි, ෆ්‍රන්ටික් නබිල් ලකුණු 1යි, අයිෂ්මුල්ලා අවසන් වශයෙන් දැවීගේ පිළිකරුවා ලකුණු 37යි. මෙහෙරබ් හසන්ට ලකුණු 30ක්, ඒත් එකම අරිෆුල් ඉස්ලාම්ට ලකුණු 29ක්. අතරේක ලකුණු 7යි පන්දු වර 38යි 149යි කඩලු 4යි. පන්දු වර 12ක් ඉතිරි. පෙර පාදයේ වේගවත් ඩ්‍රයිව් පහරකට උත්සාහ කළේ ශකිබ් අල් හසන් හැඩයක් තිබේ පහරේ. දැන් උන් දන්නවා මේ අවසන් පන්දු වර 10දී යම් ප්‍රමාණයක වේගවත් වීමක් බලාපොරොත්තු විය යුතුයි කියලා. මම කියමින් සිටියේ පන්දු වර 13ක් අවසන් වෙද්දී ලකුණු 50, පන්දු වර 26ක් අවසන් වෙද්දී ලකුණු 100, 39 වන පන්දු වරේ ක්‍රියාත්මක වන්නේ 150ට 1 ලකුණක් අඩුයි. යම් රටාවකට සියල්ල සිදු වන ආකාරයක්. ඩ්‍රයිව් පහර ෂොට් එක්ස්ට්‍රා කව කලාපේ ලකුණකට ඉඩක් නැහැ. ඔවුන්ට අවශ්‍යයි ලකුණු වේගය වැඩි කරන්න. හැබැයි ශ්‍රී ලංකා පන්දියවන්නන් ඉතාමත්ම හොඳින් පන්දියවමින් සිටිනවා. මේ තමයි මැදදී අපි බලාපොරොත්තු වුණේ පිත්තත් පන්දුවත් අතරේ තියුණු සටන. ඔබට මේ සජීවීව දැක බලා ගැනීමට පහසුකම් සපයා තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සහ සුප්‍රීම් රූපවාහිනිය. ඉපුළුම හානියක් නැහැ පිටකරුවාට. නමුත් විනිත් රන්පුල් දැනට සමන්තාවේ ලකුණු 40ක්. තරුණ ක්‍රීඩකින්ව හඳුනා ගන්නව පමණක් නෙවෙයි ඔවුන්ට අවස්ථාවක් ලබා දීලා ඔවුන් රටටත් හඳුන්වා දීමක් සිදු කරනවා. ක්‍රිකට් ආයතනයේ පමණක් හඳුනා නොගෙන ක්‍රීඩකයටත් හොඳයි, ක්‍රීඩාවටත් හොඳයි. ඉවර ආසන්න අවස්ථාවක්. නමුත් ලකුණු සම්පූර්ණ කොට අවසන්. එවැනි ලකුණක් සම්පූර්ණ කිරීම සඳහා ඉහළ විශ්වාසයක් Tamanගේ අනිකුත් ගමන්සගයා පිළිබඳව අනිවාර්යෙන්ම තිබිය යුතුයි. ඒ සමගින් ලකුණු 150 කඩේම දැන් බංග්ලාදේශ යෞවනින් කඩලු 4ක් පමණක් බිඳ වැටි. ඊළඟ වසර 2-3 තුරදී රටේ තත්ත්වය සාමාන්‍ය තත්ත්වයට පැමිණීමෙන් අනතුරුව මේ ක්‍රීඩාංගණය මීට වඩා හොඳට නඩත්තු කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට අවස්ථාව ලැබෙයි. මේ වන විටත් කෙතාරාම ක්‍රීඩාංගණයේ
නවීකරණ කටයුතු සිදු කරමින් පවතිනවා. එළමෙන ලංකා ප්‍රීමියර් ලීග් තරඟාවලියේ මූලික වටය කෙතරාමේදී ක්‍රියාත්මක වන නිසා ප්‍රේමදාස ජාත්‍යන්තර ක්‍රීඩාංගණය නවීකරණය කෙරෙනවා. මේ නඩත්තු කටයුතු සිදු විය යුතුයි. මේ ජාතික වස්තු විශේෂයෙන් ඒ නඩත්තු කිරීම සඳහා ක්‍රිකට් ආයතනයට බරක් නොවී ඔවුන්ම අරමුදල් සම්පාදනය කරගන්න ක්‍රමයක් තිබුණා. විශේෂයෙන්ම මහා ක්‍රිකට් තරඟ ඒත් එක්කම ප්‍රධාන පෙළේ පළමු ක්‍රිකට් තරඟ ඒවාට මේ ක්‍රීඩාංගණ ලබා දෙමින් ඒ සඳහා අය කිරීම කළා. නමුත් පහුගිය කාලේ මේ ක්‍රීඩාංගණ වලටත් ආදායම උත්පාදනය කරන විදියක් තිබුණේ නැහැ. ඩ්‍රයිව් පහර එක්ස්ට්‍රා කව කලාපේ ලකුණක් නැහැ. නිමව දකින්න තරඟේ ක්‍රියාත්මක කළ 39 වන පන්දු වාරයේ කඩුළු 4යි ලකුණු 151යි. දැන් මේ පස්වන කඩුල්ලේ සම්බන්ධතාවය තමත් හොඳින් පවත්වාගෙන යනවා. වැඩිම දායකත්වය ආරිෆුල් ඉස්ලාම් ලකුණු 42ක සම්බන්ධතාවයක් මෙවන විට හොඳ සම්බන්ධතාවයන් කීපයක් ගොඩනැගී තිබෙනවා. ඒ නිසා තමයි මේ ලකුණු සංඛ්‍යාව ලකුණු පූර්වයේ වඩාත් බර වැඩි වෙලා තියෙන්නේ. ඒ වගේම මේ පිටිකරුවන් දෙදෙනා දැන් ක්‍රීඩා පිටියේ ඉතාමත් හොඳින් ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරනවා. නායකයා එක අන්තයක් සම්පූර්ණයෙන් වහගෙන කටයුතු කරන ආකාරයක් පෙනියන්නේ මේ වෙන විට. මට හිතනවා හරිතේ සියලු සම්බන්ධතා අතරින් මෙහෙර බහසන් සහ ආයිච මොල්ලා අතර සම්බන්ධතාවය මොකද ඔවුන් ලකුණු 34ක සම්බන්ධතාවක් නිර්මාණය කළා. නමුත් වැයකොට තිබුණේ පන්දු 42ක් පමණයි. ඔය නායකයා සහ උපනායකයා අතර සම්බන්ධතාවයේ පිටියේ නඩත්තුව ඉතාමත් හොඳින් පැවතිච්ච ආකාරයක් ඔබට දැන් දිස් වෙනවා. ඒ වර පිටේ ඉන්න ආවරණය කරන්න හැකියාවක් නැහැ. මුල්ම පල්ලුවෙන් පැතිමාරු කරගන්නවා. දැන් නැවතත් දුනිත් වෙලාලගේ මෙර භසන්ට නායකයාට ඊට පෙර ආතුව පන්දු වාර 6ක් ලකුණු 22ක් ඒ දුනිත් වෙල්ලාලගේගේ පන්දු යැවීම ඒකසිය 52 වන ලකුණ කඩුළු 6ක් අතැතිව අවසන් පන්දුවර 10ට යොමු වුවොත් අවසන් පන්දුවර 10දී අටුම තරමේ දල වේගය 6ක් හැටියට පවත්වා ගැනීමට වුන් උත්සාහ ගන්නවට කිසිම සැකයක් නැහැ. සාමයේ ක්‍රීඩකයන් බොහෝ විට වරද්ද ගන්නා වූ කාරණාවක් තියෙනවා. ඒ කියන්නේ වේගයෙන් පන්දුවට පහර දෙමින් ලකුණු ලබා ගැනීම කියන කාරණාවේදී හැම පන්දුවකටම පහර දිය යුතුයි. ඒ සඳහා වැරදි පහර දිය යුතුයි කියන වගේ සංකල්පයක් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. නමුත් අනවශ්‍ය කලබලයකින් තොරව නිසි පහරවල් මෙල්ල කරමින් අධික වේගයෙන් ලකුණු රැස් කළ හැකියි. දැන් පන්දු රකින්න අභියෝගයට ලක් කර ගනිමින් ඉක්මන් ලකුණු වෙනුවෙන් පැතිමාරු වන ආකාරයක් පෙනියන්නේ. වෙල්ලාලගේ මිලඟ පන්දු මිඩ් විකට් කලාපේ ලකුණකට ඉඩක් නැහැ. ෂෙවොන් ඩැනියල් එහි සිටියේ අංක 11 ජර්සියෙන් සැරසි. බැට්කට් පහර සාර්ථක නැහැ. පන්දුවාරය අවසන් ඒ තරගයේ ක්‍රියාත්මක කළ 40 වන පන්දුවාරය ලකුණු 154යි කඩුළු 4කට බංග්ලාදේශ කණ්ඩායම. The second power play. End of the second power play. Third starting. Only gloves.
Only glass, no water. So Bangladesh will be looking at 214. If they can go at run a ball from this point onwards, maybe they will want to even try and extend that. But they have 6 wickets in hand. They have a few batsmen who can use the long handle to follow. So it's interesting to see what Bangladesh has in mind. So I think it's gettable, like you mentioned, 6 wickets in hand. I probably thought they will get to around 220 is what I have in mind. And 2 set batsmen at the crease, so that is what is important. Hassan on 32. Ariful also on 32. He's got his runs quicker, just 42 deliveries. Now Vinuja Ranpal comes back into the attack. What Bangladesh haven't or hasn't had the opportunity to do is increase that run rate. Earlier also I mentioned they've been hovering around 3.80, 3.90 now for the last 20 overs or so. They haven't been able to get it past that 4-run mark or get it a little above 4 runs and try to step up the run rate. Sri Lankan bowlers have been spot on. The fielding has been good and they managed to contain the Bangladesh batsmen. Vinuja Ranpal, none for 24 from 6.1 overs. Yeah, well spread out field now, so a lot of singles on offer. Even if they be ticking those singles, get the 6 runs per over, like Kaushal mentioned, they'll get 214. And that's certainly, they have to get there with 6 wickets in hand. That would be a fighting score. $155 for 4. That's where the Bangladeshis are at. We're into the 41st over. Well, it's in the air, but wide of that field will fall short as well. Just a single. Well, you can see that Mehrab Hassan is making indications that he needs to step on the gas, step on the accelerator, look to try and take on the Sri Lankan bowlers. And I feel they will prefer the fast bowlers bowling now. More pace on the ball will help them quite a bit. They have found it really difficult to get the spinners away and to rotate the strike. But with Ranpal bowling, much more options for the Bangladesh batsman to get some runs. Oh, that's well bowled though. Right in the block hole. Brilliant. Well executed. Nothing much he could do about it. Just digging it out on the offside. Scrambling through for a single. It's not easy to get a run off every ball. So obviously they will be looking at to get 1 or 2 boundaries in an over. Who the bowlers they want to target, especially going into the deep end. Who will they have in mind? They know that Sri Lanka has only 2 fast bowlers. Will they target the spinners? Who are the spinners that they're going to target if Velalage decides to bowl him? Are they going to target him? So these are the little calculations that they will start doing. Yes, probably we could get the Sri Lankan bowling chart as well to see what are the options Velalage has coming up now into these final 9 overs after this. Oh, that's smashed to the mid-wicket region. That will go all the way. Mehrab has been there for quite a while and he's seeing that ball well. Yes, as soon as he hit it, you knew it was a boundary, isn't it, Kosala? The sound of the bat sounded so good. Such a sweet sound, they call it. Yes, playing it in front of square. Rolling his wrist over it, keeping it down. And there was a fielder on the boundary. Also, the weight transformation is more onto the front foot, though it is a pull shot. He didn't really rock back on the back foot. He was standing tall from the crease. It came at a good height for him to work it around.
And that's brought pressure on the bowler. He goes wide of the off stump now. Well, 7 runs coming off that over. 8. Yes, 8 runs to end the 41st over, 162 for 4. $162 for 4. If you are just joining us on this live coverage, coming to you courtesy of the Supreme TV or Supreme TV Facebook and YouTube channels, also on the Sri Lanka cricket platforms. Under 19 game 4 between Sri Lanka youth and the Bangladeshi youth. They won the toss, the Bangladeshis. They decided to bat 162 for 4. Ajmullah top scoring with 37 out of the batsmen that departed, but it's been Mehrab Hasan on 38 and Ariful Islam on 34 who have brought up a very good partnership. Over 50 runs. Oh, that one came quickly from Vaniju Kumara. It's a bit of turn as well. He's bowled well so far. He's been the most economical bowler where Sri Lanka is concerned. Yes, a 54-run partnership now between Mehrab Hasan and Ariful Islam. They shared the strike really well. Ariful Islam has been the more aggressive batsman. Got his runs at a quicker strike rate. Good work. Good bit of fielding. Definitely saved a run on that occasion. That's the skipper. Leading from the front. This is very active in the field. A very good fielder. Quick onto the ball. Very agile. Well. This is good. This is very good. Just a tap and run. Yes, even the dressing room applauded in there. It was good cricket by the Bangladesh batsman. I think they want the left-hander on strike much as possible against the left-arm spinner. They'll be quite happy to do that because they got a good over in the previous one. They are the set batsmen. They will want to take it deep. So Sri Lanka won't mind the singles as well. They'll be looking to cut off those boundaries now coming in to this final few overs. If Sri Lanka can keep it to 3-4 runs per over, they'll be happy with their effort. What they don't want to do is concede 6 or 7 runs over 6 runs per over. They seem to be batting with very good confidence. The wicket looks a belter of a pitch to bat on. We haven't seen any terrors. It has not turned that much. Occasional turn here and there. It's not really bounced much. So I think it's come very well to the bat, and the batters have really batted well. Oh, Vaniju Kumara giving a bit of a warning there for Ariful Islam. Yes, the batsman trying to take off for a single before the ball was released. The umpire Gamini giving a bit of advice to the batsman as well. But a single to end the over, 5 runs off it, 42 completed, 167 for 4. Well, there's the batting card. Mahfiz Joel Islam made a 34. He batted well. Hussain couldn't get going, just 11. Prantik Nabil 1. Mullah made a 37 once again. He was looking good. And Hassan, the captain, unbeaten on 41 with Ariful Islam on 36. 7 extras in these 42 overs. 167 for 4. A few batsmen have got starts, unable to continue and make it big, but Mehrab Hasan and Islam have that opportunity now. Changing the bowling, it's going to be Danal Hemananda.
Good to see him back on the field. He had a slight injury trying to save a boundary earlier on, but he'll be raring to go. Picked up one wicket so far, 1 for 20 of his 6 overs. Good economy rate of just a 3.33. Oh, perfect, perfect. Straight away on a good length and a good line. No looseness. Mehrab was walking on that occasion. Maybe beaten for a little bit of pace. And just missed the stumps, very close there, just by a whisker. He will keep coming at you, Danal Hemanand. Oh, once again, another pitch of a delivery. His front foot doesn't really go forward, isn't it? His right foot for the left-hander. You could see him playing from the crease, like you mentioned, just walking into it. Well, he brings his back leg in front of the front leg. There you go. Yes, his front foot is not moving. It's just planted there on the crease. That's why he's not getting to the pitch of the ball. And Not the best of footwork rather, but that's how these guys play, isn't it, with the white ball cricket. That's much better. A touch fuller though this time. But a perfect start by Hemananda once again coming into the attack. Keeping on the pressure, building on the pressure which the earlier bowlers have done. So Ranpal has 3 overs remaining. Hemananda after this will have 3 overs remaining. Sasanka Nirmala has 4 left. Vanuja Kumara has 2 left. I'm sure he's going to finish off his overs. Ravin De Silva, I doubt it will see more of him. But we might see a few of Dunit Wellalage as well. So a lot of options available for the Sri Lankan captain. I like the intent from these two batsmen. They're still not trying to hurry things. They're trying to keep wickets intact till the business end of this innings comes in. Maybe look at after the 45th to go for the big ones. So they want to keep their wickets intact for that. But also I just feel now at this moment with 6 wickets in hand, one of these players can try to be a bit more aggressive. Go for it. The other one should bat right till the end. But one should try to take a chance and try to get a boundary every over. As a full toss. But just a single. So the runs are coming in singles at the moment for Bangladesh. They are unable to find the boundary. Well, they wouldn't mind it as long as they don't give dot balls to the Sri Lankans. I don't think the Bangladeshis will mind it that much, Ricky. We're in the 3rd power play of this innings. 7 overs remaining after this. That's a bit of a width outside the off stump. Well, kept it down to a single. Quick return. So 43 overs have been completed. 4 runs off that over. It's 171 for the loss of 4 wickets. $171 for 4, the 44th over, just about to start proceedings. Dunit Wellalage going with Vanuja Kumara. He's been very economical, but not among the wickets column. So there you go, those are the building blocks. The 4 wickets to fall in those red dots. Couple of high rises, around 8 runs, 7 runs per over. But none of those big overs, isn't it, that goes beyond 10. We might be expecting them at the back end of the
innings. Yes, so like I mentioned earlier, they just maintained that 3.80 to 4 runs per over right throughout. It's not really gone beyond that. And credit to the bowlers who have been very disciplined. Just one maiden, the 5th over of the innings. Islam not afraid to just drive it up in the air, but to making sure it lands in no man's land and get those singles. So they keep rotating the strike all the time, maybe from 3 to 4 runs and over, maybe 4 to 5 runs and over. So they're almost there, and then obviously they will be looking for a couple of boundaries to take them to that total that they're looking for. Changing his field around Vanuja Kumara. He looks very animated. Soft hands. Field was a touch deep. Easy single at the end. They've been rotating the singles, they've been rotating the strike, they've been doing a pretty decent enough job for their team, these two. It's been a very useful partnership. Oh, that was too close to attempt that stroke. Coming in with the arm. No turn. And this time he comes down the track and lops him. 1-2 bounces into the boundary for 4. So the intent very clear from Ariful Islam that he is the one who is trying to take on the bowling. Yes, sir, that was a very good shot. Good use of his feet, and didn't try to go across the line. Hit it straight. Mid-off was a touch wide on the boundary. So he knew if he get it over the bowler's head, he could pick up 4. Well executed. This is the first touch of aggression against Kumara. They've got 6 runs off the over so far, 1 delivery remaining. Ariful Islam is catching up on his captain now. He's moved to 43. Once again, Nawal Alage and the bowler having a chat, changing the field around. So 7 runs off that over, 44 completed, 177 for 4, 178 for 4. If you need a glove, sir, what do you have? $178 for 4. 6 overs remaining. Ricky 6 runs and over from here is, we're talking about 214. But that 225 will be a target that they will try to elude. Will give that psychological feeling to the bowling side, to the batting side when they're chasing. Yes, if they get there, they will feel they can defend it. In the last game too, it's 180 on the board, and they did well to pick up early wickets. But in the latter order, Sri Lanka managed to pull it off. So they will feel they have some chance if they pick up a few wickets after getting down to 220 maybe. They're getting the single quite comfortably. Both batsmen on 44. So the Bangladesh dressing room looking on, anticipating some quick runs now. Power play 3 in progress. Somebody has to go after the bowling. Just 5 overs remaining after this. You have 6 wickets in hand. Somebody has to take the risk. If you get out, you can't help it.
But if you get a few runs, that's going to be a bonus. They will look for 2 and they're coming back. This is good running. This is very good from the Bangladeshis. Mehrab Hassan's 46 with that couple. Bangladesh will proceed to 181. This is the total they made in the third ODI. Oh, that's in the air though. Oh, falls short of the field that they'll come back for 2. It was a nothing shot at the end. He was looking to slug, sweep it. Didn't get the execution properly. It was in the air for a long time. But the fielder was too deep on the boundary. You could see trying to drag it from outside off stump. And that's why he didn't get the necessary distance he was looking for. Oh, that's a no ball. So we're going to have a free hit. Good early call from umpire Pradeep Budavatta. That's not good for Sri Lanka. So free runs here on off and out for Bangladesh. They should look to grab the opportunity. Ariful Islam is on 45, he's on strike. 7 runs off the over so far. Sri Lankan assistant coaches probably sending a word or two to the captain in the centre through the reserve player. A free hit not taken advantage of by Islam. They're trying to play that paddle sweep. No contact at all. Sri Lanka resting Atisha Patirana and Travin Matthews, the 2 leading wicket takers in this series for today's game. Pawan Patiraja doing the fielding at the deep. It's one short of a well-deserved half century for Hassan. And 4 runs short of half century for Ariful Islam. 1 delivery left in this over. Once again, they've managed to get 8 runs off the over. Last over we saw the same thing. So 50 for the captain Mehrab Hassan rather. It's 187 for 4. 45 overs have completed. Let's see how Bangladesh end up in the remaining 5 overs. And to do that, let's have Haritha and Dinesh. බොහොම ස්තුතියි හිතවත් කෝසල සහ රිකි අවසන් පන්දුවර 5 තුලදී ලකුණු 33ක් මුල් ලකුණු සංඛ්‍යාවට එකතු වී තිබෙනවා. ඒ පුවත නම් ශ්‍රී ලංකා යෞවනයන්ට තරම් හොඳ එකක් නෙවෙයි හිතකර එකක් නෙවෙයි කඩළු ඕන තරම් දැන් ඔවුන්ගේ අතේ තියෙනවා. නායකයා ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වුණා පිටියට පැමිණි වහාම ඔහුගේ ලකුණු රැස් කිරීම සාර්ථක කර ගැනීමට ඔහුට 4 අතට පහර එල්ල කිරීමට හැකි ක්‍රීඩකයෙකු බව පෙන්වුවා. මෙහරබ් හසන් හොඳ ඉනිමක්. ඔහු පැමිණි මොහොතේ සිටම ඔහුට යම්කිසි විශ්වාසයක් තිබුණා විශේෂයෙන්ම මොෆිජුල් ඉස්ලාම් සමගින් ඉනිම නිර්මාණය කිරීම පිළිබඳව. අරිෆුල් ඊට පස්සේ ඔහුත් එක්කේ හිටියා.
හතරවන කඩුල බිඳවැටුනේ ලකුණු 109 දී. ඒ නිසා ලකුණු 78ක සම්බන්ධතාවයක් මේ වන විට පවත්වාගෙන තිබෙනවා. ඔවුන් සෑහෙන දුරක් කල්පනා කරමින් පෙර වැරදිවල ඔවුන්ගේ අතේ සිදුවුණු වැරදි හොඳ හැටි ගණනය කරලා සාර්ථක ඉනිමක් නිර්මාණය කළා කියන එකයි පේන්න තියෙන කාරණේ. ඔවුන්ගේ තියෙන සෑහෙන වැරදීම් සිදු වුණා. දක්ෂතාවය නැතුවම නොවේ බංග්ලාදේශ කණ්ඩායම. නමුත් අර කණ්ඩායමක් හැටියට සියලු දක්ෂතා එකට ඒකරාශී කර ගැනීමේ ධර්මෙටිය හරියට බැඳ ගැනීමේදී තමයි ප්‍රශ්නේ තිබුණේ. දරවල නෙවෙයි. කඩුළු 6ක් අතැතිව අවසන් පන්දුවර 5ට යොමු වන්නේ. ඒ නිසා ලකුණු 40ක් එකතු කර ගැනීම තරම් අපහසු නොවිය යුතුයි. ඒකට වැට බැඳීමේ ඒ වර්ණාම ආසන්න අවස්ථාවක් පන්දුව හොඳ හැටි බාර දෙය යුතුයි. බාර දුත් සැනින් ආසන්න අවස්ථාවක්. නමුත් හොඳින් කඩුළු අතර දිව ගියා. කල්යල් මැනීම හොඳයි ආරම්භය. හරිත මට හිතුණා කඩුළු අතර හොඳින් දිව ගියාටත් වඩා පන්දු රකින්න සෑහෙන මේ ටික මන්දගාමී ලෙස පන්දුවට පැමිණියා කියා. මෙන්න බලමු. මේදී චක්‍රිතයකින් යුතුව ඉල්ලීම සිදු කරා, කැඳවීම සිදු කරා. එයට හොඳ ප්‍රතිචාරයක් ගත්තා. මොකද ඔහු අඩුම තරමේ පියවර 3ක් ඉදිරියෙන් සිටියේ ලකුණ ආරම්භ කරන අවස්ථාවේදී. මේ කණ්ඩායමේ ශ්‍රී ලංකා නායකයා දුනිත් වෙල්ලාලගේ අරිෆුල් ඉස්ලාම්ට පන්දු යවන ඔහුත් ලකුණු 46. තග කැවෙන තුරු බලා හිඳ තමන්ව පසු කර යන මොහොතට කොහෙද මේ යන්නේ කියලා වගේ පොඩි තට්ටුවක් දැම්මේ. පසුගිය තරඟ 3ට ප්‍රයෝජනටගත් තනතීරුවට වඩා මේ තනතීරුවේ පිතිකරුවන්ට හිතකර බවක් පෙන්눔 කරනවා ලකුණු අතර සිටින ආකාරය දිහා බැලුවාම. රිවර්ස් පහර ලකුණයි. අර වෙනදා තිබුණු අවදානම් සහගත බව විනිසුරුවරයාට නිරන්තරයෙන් ඉල්ලීම් කරනට තරම් හදිසි වාතාවරණයක් මතුවේ. මේ කිසිවක් අද දකින්න නොමැති තරම්. ඒට ප්‍රධාන හේතුව හොඳ සම්බන්ධතාවයන් පවත්වා ගත්තා ඉනිම පුරාම මේ බංග්ලාදේශ 19න් 15 පිතිකරුවන්. එය හැකි වූ ඇත්තේ තනතිරුවේ ස්වභාවය අනුව වැඩි දඟ කැවීමක් දක්නට තිබුණත් එය සෙමෙන් සිදුවන්නේ. සහ හරිත මේ ක්‍රීඩකයන් කඩුල්ලක් ලේසියෙන් ලබා නොදෙනීමේ කියන ස්ථිර අධිෂ්ඨානයක් පන්දුර පහර දුන්නා කියලා මට හිතෙනවා. වෙනදා දකින්නට තිබුණ වැරදි පහරවල් නරක පහරවල් තෝරා ගැනීම අද සෑහෙන අඩුයි. හොඳ පන්දුවක් නිවර. සියලුම අධ්‍යක්ෂ උපයෝගී කර ගනිමින් පන්දු යවමින් සිටින්නේ නායක දුනිත් වෙල්ලාලගේ. මේ අරිෆුල් ඉස්ලාම් වෙල්ලාලගේට මුහුණ දෙන්නේ. රායු පහරයි වරත් ලකුණක් නෑ. අර්ධ ශතකයේ අභියස ඔහු නතර වී සිටීම මේ මොහොතේදී ශ්‍රී ලංකා කණ්ඩායමට හිතකර තත්ත්වයක්. සාර්ථක පන්දුවාරයක් ලකුණු 3ක් පමණක් ලබා දුන් 46ක් අවසන් 190යි කඩුළු 4කට. මා හිතුවා හරිත මේ පන්දුවාර කිහිපෙදී ඔවුන් මීට වඩා ඉහළින් සැරට පහර දෙන්න උත්සාහ කරයි කියලා. නමුත් අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකෙක් දුනිත් වෙල්ලාලගේ කියන්නේ මේ මෙහෙරබ් හසන්ගේ ලකුණු රැස් කර ගැනීම 4 පහරවල් 4ක් වඩාත් පාවරණය දෙසින් පන්දුව පතිත වූ අවස්ථාවේ පායින දෙසින් 4 පහරවල් 3ක් වැඩි ලකුණු සංඛ්‍යාවක් කඩුල්ල පිටුපසට පිට ඉන්න දෙසින් සහ පායින දෙසින් ඒ 4 පහරවල් වලදී පමණයි ඉක්මන් ලකුණු බොහෝ විට පිටිකරන සීමාවෙන් ඉදිරියට සහ ඔහු පැමිණි විගසනම් තරමක වේගයෙන් පන්දුවට පහර දෙමින් සිටියා. පළමු ලකුණු 12 වාර්තා කළේ පන්දු 14කින්. ඒ අතරතුරේදී තමයි ඔහු 4 පහරවල් එල්ල කළේ. ඉන් අනතුරු ස්ථාවර වෙන්නට පටන් ගන්නකොට ස්ථාවර වෙන්නට ඔහු තවදුරටත් නිශ්චල වෙන ආකාරයක් දකින්න තිබුණා. දැන් ලකුණු 52 පන්දු 70කදී පන්දු යම සඳහා කැඳවා තිබෙන්නේ වෙනුජ රන්පොල්. එවර පිත්තේ පිටාග්‍රය හොයා ගන්නවා. කැඳවීම ප්‍රතිඵලදායකයි. තමන්ව කැඳවූ ඒ වගකීම කාර්යභාරය කැඳවූ විගසම ඉතාමත්ම කඩිමුඩිය ඉෂ්ට කළ ආකාරයක් දකින්නට පුළුවන්. මෙරබසන් පිටියෙන් ඉවතට ලකුණු 52ක් පමණක් ලබා සිටියදී දවටකේගේ අතට උඩ පන්දුවක් ලබා දෙනවා පිත්තේ පිටාග්‍රයේ තැවටීමෙන් අනතුරුව. ඉතාමත් සාර්ථකයි දෙවන උඩ පන්දුව රැකගන්නේ කඩු රකින්න ක්‍රීඩකයා.
මේ පිතිකරුවන් දෙදෙනා අවසන් පන්දුවරය දක්වා ක්‍රීඩා කළා නම් ලකුණු 40ක් අවසන් පන්දුවර පහේදී එකතු වෙයි කියන බලාපොරොත්තුව තිබුණා. නමුත් ඒ මුල්ම පන්දුවරේ නායකයා දුනිත් වෙල්ලාලගේ ලකුණු 3කට පන්දුවරේ යැවීම හරහා ඔවුන්ට සිදු වුණා යම් අවදානමක් සහිතව පන්දුවට පහර දීමට. නමුත් ඒ අවස්ථාවේදී පන්දු යවන්න ඔහුගේ කාර්යභාරය හරි හැටි ඉටු කරා. පහසුවෙන් පාරක් එල්ල කිරීමට නොහැකි මට්ටමකට පන්දුව එව්වේ. හොඳ පන්දු යැවීමක්, හොඳ පන්දු යැවීමක්. කැඳ වූ විගසම අවශ්‍යම කඩුල්ල කණ්ඩායමට ලබා දුන්නා. Yes. නවක පිතිකරුවා පිටියේ පන්දුවට පහර දීමට පැමිණි. තජිබුල් ඉස්ලාම් Oh, they got 5 to come. අංක 79 ජර්සියෙන් සැරසී මහිතන්නේ හරිත ක්‍රිකට් ක්‍රීඩාවට මේ තරම් උචිත කාලගුණයක් වව් ගන්න හිරු රැස් ක්‍රීඩාංගණය පුරා අතුරා තිබුවක් මෙන්න පන්දු යවන්නා වෙනිචරන් පුල් ලයිට් කිරීම තර්ඩ් මෑන් කලාපයට එක ලකුණක් පමණයි. තමන් මුහුණ දුන් ප්‍රථම පන්දුවේදීම ටජිබුල් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ලකුණු 81ක අනගි සම්බන්ධතාවයක් මේ දැවිගේ මෙහෙර බහසන් ඔහු දැඩි වෙහෙසට පත් වී තිබෙන ආකාරය මුළු ශරීරයම සෑහෙන දාහෙන් පෙඟී ගොස් තිබෙන ආකාරයක් දකින්නට පුළුවන්. කොහොමදත් මේ අවුවේ අර්ධ ශතකයක් රැස් කරන තුරු පිටියේ ඉන්නවයි කියන එකත් අර්ධ විජලනීය තත්ත්වයක් තමයි. අනිවාර්යයෙන්. 191යි. මෙවැනි මොහොතක තිබිය යුතු කලබලය මා තාමත් දකින්නේ නැහැ බංග්ලාදේශයේ ඉනිමේ. ඔවුන් තාමත් විශ්වාස කරන මේ ආසන්න පහරවල් එල්ල කරමින් ලකුණු ලබා ගැනීම. මේ ඉක්මන් ලකුණු ලබා ගැනීම ලොකු පහරවල් වලට යනවාට වඩා. දැන් මේ පන්දු යැවීම අප අගය කරන්න ඕනේ. විශේෂයෙන් 4 පහර එල්ල කිරීමට ඉඩ සලසා නොදී මේ තත්ත්වය ක්‍රියාත්මක කරොත් ලකුණු 206ට නතර කර ගැනීමට හැකියාවක් තිබුණොත් දැන් පවත්වන දල වේගය සනිටුවන් කර ගැනීම හරහා එය ඉතාමත් හොඳ. නමුත් 213 පවතින වාතාවරණය යටතේ පිළිගත හැකි ලකුණු සංඛ්‍යාවක්. වේගවත් ඩ්‍රයිව් පහර ලෝන් ඔෆ් කලාපේ. ඔබේ කඩුළු මේ තරම් අතේ තියාගෙනත් අර්ධ ශතක දෙකක් අවසන් ප්‍රතිකරුවන් දෙදෙනා අන්ත දෙකකින් වාර්තා කොට අර්ධ ශතක අභියසයිද නරිපුල් හොඳ ඉනිම් දෙකක් තිබියදීත් ඔවුන්ගේ ලකුණු වේගය හිතුවට වඩා තරමක් පහතයි. හැබැයි සමහරට කියන්න බෑ මේ තනතිරුවේ හැසිරීම තනතිරුවේ තත්ත්වය ඔවුන් තමයි දන්නේ. ඒ නිසා ඔවුන්ට යම් කිසි තක්සේරුවකට එන්නට පුළුවන් මේ තනතිරුවේ නම් මේ සංඛ්‍යාවත් ඇතිද කියලා. හැබැයි අපිට බැලුමට එවැනි දැඩි අසිරුතාවයක් තනතිරුවෙන් දකින්නට තිබුණේ නැහැ. මම ලකුණකට සූදානම් නෑ හරවා යවනවා ඔහුව. 193යි තවමත් මේ 47 වන පන්දු වාරය. නිලකුණු පන්දු ඉනිමේ වැඩිපුර ක්‍රියාත්මක වූ අවස්ථාවන් බොහෝ දුරට තිබුණා. කණ්ඩායම් දෙකේම අපි සලකලා බලමු බංග්ලාදේශයේ කොයි ආකාරයටද ඒ තත්ත්වයට මුහුණ දුන්නේ කියලා. මුල් තරඟයේ නිලකුණු පන්දු 166යි. ශ්‍රී ලංකාවේ ඉන්නම නෑ බංග්ලාදේශයේ. මට ශ්‍රී ලංකාවේ ඉන්නම ගැනත් කියන්න පුළුවන්. පිට ඉන්න තිබුණු පන්දුව සම්පූර්ණයෙන්ම ගමන් මඟ වෙනස් කළා. ඩීප් මිඩ් විකට් කලාපයේ දෙසින් හොඳ ස්ථානගත කිරීමක්. පහරේ වේගයක් තිබුණා නම් ලකුණු 4ක්. නමුත් ලකුණු 2ක් පමණයි. ඒ සමගම අර්ධ ශතකයේ ගමන් මඟ සම්පූර්ණ කරනවා ආරිෆුල් ඉස්ලාම් විශිෂ්ට ඉනිමක්. නියත වශයෙන්ම 4 පහර 3ක් පමණයි ඔහුගේ ඉනිමට අන්තර්ගත. නමුත් බලන්න පන්දු 65කට පමණයි මුහුණ දුන්නේ අර්ධ ශතකයේ වාර්තා කර ගැනීමට. නිතරම අන්තිය ඔහු මාරු කරගත්තා ඔහු. දෙවන තරඟයේදී නිලකුණු පන්දු 162ක් වාර්තා වුණා බංග්ලාදේශ ඉනිමේ.
යාරිෆුල් ඉස්ලාම්ගේ ඉනිමේ තල සටහන ඔහු පිටියේ කොයි අතට පහරවල් එල්ල කළාද කියන කාරණාව පිළිබඳව හොඳ විග්‍රහයක්. වැඩි දෙයක් සිදු කොට නැහැ. නමුත් අවශ්‍ය දේ සිදු කොට තිබෙනවා. පන්දු 65යි ලකුණු 50යි. පිටිය සිසාරා පන්දුව යොමු කරමින් තනි ලකුණු ලබාගත් ආකාරයක් පෙන්නුම් කරන්නේ. පසුගිය තරගයේදී නිලකුණු පන්දුව 181ක් වාර්තා වී තිබුණා. බංග්ලාදේශයේ නිමේ. නව පන්දුවරේ ප්‍රථම පන්දුවටම වයිඩ් ලෝන් ඕන් කලාපේ දෙසින් හොඳ පන්දු රැකීමක් සහ හොඳ යොමු කිරීමක්. ෂවන් ඩැනියෙල් පන්දු රකින්නේ. ඩැනියෙල් ලෝන් ඕන් කලාපේ දැන් පැහැදිලි දැන් නම් ලෝකු පහරවල් කරවුන් ගමන් කරන බව තජිබුල් ඉස්ලාම් සමගින් ආරිෆුල් ඉස්ලාම් නායකයා පන්දු යවන්නේ. වරත් වේගයෙන් පන්දු වෙනවා පෙර කලාපයටම ඉක්මන් යොමු කිරීම ඉක්මන් යොමු කිරීම හොඳ යොමු කිරීමක් නොවේ. පන්දු යවන්නගේ හිසට ඉහළින් දනල් හේමානන්ද මේක පන්දයවන්නකුගේ පන්දුර භාරතය පන්දු නැවත භාරතීම මීටර හොඳින් සිදුවීති හොඳ වේගයකින්. ඒක කෙසේ වුණත් පිටියේ ඈත කෙලවර ලකුණු දෙක දීවීමට හැකියාවක් තිබෙනවා. අනිවාර්යයෙන් මගේ පන්දු යොමු කළ යුතුයි. ලකුණු කීයක් දීව ගියත් ඒ කියන්නේ වේග පන්දු යවන්නේ විශේෂයෙන්. පන්දු යවන්නගේ හිසට ඉහළින් පන්දුවේ ගමන් මඟ නවතා ගනීද? ඔව් නවතා ගත්තා. යොමු කරනවා නැවත වතාවක්. තවත් ලකුණු දෙකක් එවර. පන්දුව රකින්නේ රයන් ෆර්නෑන්ඩෝ. නවුන් සීමාව සටහන් කරගනිමින් ලකුණු රැස් කරන ආකාරය පෙනී යනවා සාර්ථකව. දුනිත් වෙල්ලාලගේ ලෝන් ඔෆ් කලාපේ නැවතත් රයන් වෙත පන්දුව ඉවර එක ලකුණක් පමණයි. ඔවුන් මේ ආකාරයට හැම පන්දුවකටම පහර දෙන්න තත්වයට එන්නට පන්දුවර 47ක් ගතවන තුරු බලා සිටියා. ඒක නම් නුවමනා තරම් ඉවසීමක්ද කියන එකයි මගේ නම් සැකය. මේ දක්වා ලකුණු 7ක් මේ පන්දුවරේ. තජිබුල් ඉස්ලාම්රත් වේගෙන් ලකුණු රැස් කිරීමට හැකියාවක් තියෙන ක්‍රීඩකෙක්. තජිබුල් තමයි පැමිණි මොහොතේ සිටම පහරවල් එල්ල කළේ. දැන් සාමයි මේ බංග්ලාදේශ ක්‍රීඩකයන්ගේ සපත්තු ගැටය සන්නත ලේස් ගැටය නිතර ලෙහෙන සුළුයි. තරගයේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් විසින් 10 වතාවකටවත් ඔවුන්ගේ ලේස් නැවත නැවත ගැට ගැසුවා. දැන් ආරිෆුල් රිවර්ස් පහරකට යන්නේ ස්ථානගත කිරීම සාර්ථක නැහැ. වේගයේ තිබුණ පහරේ ස්ථානගත වුණේ නැහැ. දැන් පන්දුවට මුහුණ දෙන්නේ ආරිෆුල්. අවසන් පන්දුව ස්ටම්ප් කිරීම පහසුවෙන් අර්ධශතක ලාභී පිටිකරුවාව පිටියෙන් ඉවත් කරනවා. කණ්ඩායමේ නායකයා දුනිත් වෙල්ලාලගේ ඔහුගේ 9 වන පන්දුවේ අවසන් පන්දුවේදී ඉනිමේ ක්‍රියාත්මක කළ 48 වන පන්දුවාරයේ අවසන් පන්දුවේදී බෙද වැටෙනවා 6 වන කඩුල්ල ආරිෆුල් ඉස්ලාම්. ලකුණු 50ක් පමණයි වාර්තා කරන්නේ. අර්ධශතක ලාභී පිටිකරුවන් දෙදෙනා ඔවුන් දෙදෙනා ආයෝජනය කළ ඒ සියලු දේ වේගවත් අධියරේදී Tamanගේ කණ්ඩායම වෙනුවෙන් ලබා දෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. හසන් නායකයා දෙවිගේ අර්ධශතකයේ වාර්තා කළයින් අනතුරුව දැන් ආරිෆුල් ඉස්ලාම් අර්ධශතකයෙන් පසුව දෙවි යනවා. අර්ධශතකයක් වාර්තා කිරීම වැදගත් හරිද? හැබැයි ඒ ක්ෂණිකව ඔහු දෙවි යනවා නම් එතෙක් ඔහු වෙනුවෙන් කණ්ඩායමේ වැය කළ පන්දුවේ සියල්ල පිළිබඳව ඒ කළ ආයෝජනය අපතේ ගිය මොහොතක් විය හැකියි. මොකද මෙවැනි මොහොතක පහරවල් කරා යොමු වීමේ වගකීම තියෙන උන්ට. දැන් අවසන් පන්දුවර පහේදී පිටියේ ලකුණු රැස් කරමින් සිටි පිටිකරුවන් දෙදෙනාම ක්‍රීඩා පිටියේ නිමත් වී තිබෙනවා. ඒ නිසා නවක පිටිකරුවන්ට අර අධික ලකුණු ලබා ගැනීමේ දල වේගය ඉහළ මට්ටමකින් පවත්වා කර ගැනීමට යම් ප්‍රමාණයක පීඩනයක් එල්ල වෙනවට කිසිම සැකයක් නැහැ. ඒ අතර වාරයේ කඩළු බිඳ තමා ගත්තා නම් ඔවුන්ට ඒ පීඩනය තවදුරටත් එල්ල කිරීමට හැකියාවක් ලැබෙනවා.
තව පන්දු වාර 2යි. පන්දු 12ක් තුල දැන් ලකුණු 202යි. අහුසුන් හබීබ් ලියෝන් පන්දුර පහර දෙන්නේ. පසුගිය තරගයේ මුල් වතාවට ක්‍රීඩා කළේ ලකුණු 33ක් වාර්තා කරගත්තා. ලියෝන් ප්‍රථම පන්දුව හොඳ පන්දුවක් වේගය අඩාල කළා. පිටිකරුවා සම්පූර්ණයෙන්ම දමනය වුණා නැත්නම් පරාජයට පත් වුණා කිව්වොත් වඩා නිවැරදි. මේ අවසන් වශයෙන් දෙවි ගිය ක්‍රීඩකයා අරිෆුල් ඉස්ලාම් කඩුල්ල පිළිබඳව වන ආශාව කැමැත්ත සියල්ල පසෙක දමා ඉදිරියට පැමිණ වේගවත් පහරක් එල්ල කරන්න උත්සාහ කළේ දවට ගිය පන්දුව ගත් සැනින් බලා හිටියේ නැහැ බෙල්ලිවත් කළා. ඔහු මේ දක්වා පිටිකරුවන් 30 දෙනෙකු දවා ගැනීමට සම්මාදම් වෙලා තිබෙනවා. උඩ පන්දු 2යි ස්ටම්ප් කිරීම 1යි. ඔව් ලහිරු දවටගේ කඩුල රකින්න. ලහිරු අබේසිංහ තමයි අද අවාසනාවන්ත ක්‍රීඩකයා. ඔහු කණ්ඩායමට කැඳෙව්වා. අවසන් මොහොත වනතුරු ඔහුගේ නම තිබුණා. අවසන් පිටියේ සිදු කෙරුණු පුහුණු වීම අතරතුරේදී ඔහු ශාරීරික ආබාධයකට ලක් වුණා. ඒ ඉඩ තමයි අද දනල් හේමානන්දට තරගයේ නියෝජනය කිරීම සඳහා ඉඩකඩ සම්පාදනය කළේ. පන්දු රකින්න අවසන් ස්ථානගත වීම සම්පූර්ණ වී තිබුණේ නැහැ. පන්දු යවන්නට දුවගෙන එන විට ඒ අතරතුරේදී නායකයාට යම් අවවාදයක්. ඒ අවසන් මොහොතේදී පන්දු යවන්න දිවගෙන යන අතරතුරේදී පන්දු රකින්නන් වෙනස් කළ නොහැකි. මදක් පිටින් හොඳ පන්දුවක්. මෙවැනි අවස්ථාවක පන්දු යැවීමේදී ඔහු භාවිතා කරන උපක්‍රමශීලී බව පෙරවතා කලින් පන්දුව වේගය අඩාල කළ එකක්. මේ වතාවේ වයිඩ් යෝක කලාපේ පන්දු පදිත කිරීමක්. වයිට් පන්දුවකට ආසන්න පන්දුවක්. ඒවර වේගවත් පහර ඉහළ නගිනවා. දුනිත් වෙල්ලාල්ගේ කාන්තයක ඉන්නවා. ඈත අන්තයේ තව පන්දුරක් ඉන්නේ. දෙයත් අතරින් පන්දුව ගිලී යන්නේ. සෑහෙන දුරක් දිවගෙන ආවා. ඔහුගේ දෙනෙත් පන්දුව වෙත තිබුණා. ඔහුගේ දෙයතත් පන්දුව වෙත ගෙනාවා. පන්දුව රකින්නා රන්පෝල්ට දෙවන කඩුල බිඳ තමා ගැනීමට තිබූ අවස්ථාවයි මගහැරී යන්නේ. අපෝ දනල්ද උදුරට වයිස්කෝල කලාපෙන් කිසිවෙක් නෑ. තනිකර චන්ද්‍රපෝල් හැඩයට හැරුණ මුලින්ම ශරීර හරවගෙන පහර එල්ල කළේ ලකුණු 4ක්. මේ ආකාරයට තමයි ලකුණු රැස් කිරීම සිදු කළ යුත්තේ. රජිබුල් ඉස්ලාම් කඩුල රකින ක්‍රීඩකයා තමත් හොඳින් ස්ථානගත කිරීමක් කරේ. උඩ පන්දුවක ඇති වැදගත්කම. අනිතරම කියන කාරණාව හැම ක්‍රීඩකයෙක්ට හොඳ පිළිකරුවෙක් විය නොහැකි. හොඳ පන්දු යවන්නෙකු විය නොහැකි. හැබැයි ඕනෑම ක්‍රීඩකයෙක්ට හොඳ පන්දු රකින්නෙකු විය හැකි. විය යුතුයි. කැපවීම තිබිය යුතුමයි. එවරත් වේගවත් පහර වයිඩ් ලෝන් ඕන් කලාපයේ දෙසින් එවර නම් 6 පහරක් බවට නැහැ සැකයක්. ඉනි මේ වාර්තා වුණු ප්‍රථම 6 පහර විනිජ රන්පුල්ට එරෙහිව වේගය අඩාල කළ පන්දුවක් ඒ වතාවේ නම් පිටිකරුවා දැක්ක කල් ඇතුව සූදානමින් හිටියා. දැන් කොමඩත් ඔහු ඉන්නේ දෙඤ්ඤම් බැටේ න්‍යායයෙන්. තමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා පමණක් නොවේ පහර එල්ල කිරීමේදී ස්ථානගත කිරීම ඉතාමත් හොඳින් සිදු කළා. පන්දු රකින්න දෙදෙනෙක් අතරින් මේ අවසන් පන්දුව 49 වන පන්දුව හරි ග්ලයිඩ් කිරීමට උත්සාහ කළා. හැකියාවක් නැහැ. පන්දුවරේ අවසන් තරමක් මිල අධිකයි. පන්දුවරේදී ලකුණු 12ක් 214යි කඩලු 6යි.
ලකුණු 12ක් ඒ පන්දු ඕවරේදී විනුජ රන්පුල් ප්‍රහාරයට ලක් වුණා. අරිෆුල් ඉස්ලාම්ගේ අර්ධ ශතකය. ඔහුත් හැබැයි 4 පහරවල් 3ක් පමණයි එල්ල කළේ. නමුත් හැකි හැම විටකම එක ලකුණු බැගින් හෝ ලබා ගන්නට ඔහු අමතක කළේ නැහැ. ඒ නිසා තමයි අරිෆුල්ගේ ඉනිම වටිනා ඉනිමක් බවට ඔහු පරිවර්තනය කරගත්තේ. විශාල පහරවල් නැති වුණත් විශාල ඉනිමක්. නැක අවසන් පන්දු ඕවරය ක්‍රියාත්මක කිරීමට නියමිතයි. ඔහුගේ 10 වන පන්දු ඕවරය පාය පිටින් දෙසින් යාර්තිය ඇතුලේ පන්දු රකින්නන් 4 දෙනයි. ඒ 4 දෙනා සිටින දෙසටමයි පන්දු තල්ලු කරන්නේ. එක ලකුණයි. හබීබ් ලියොන් ඒ ලකුණ ලබා ගත්තේ. දැන් බලමු. අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකෙක් දුනිත් වෙල්ලාලගේ ඉතින් වෙල්ලාලගේ නායකයෙක් හැටියට මම මේ මොහොතේදී ඔහුගේ ක්‍රියාමාර්ගය පිළිබඳ සැහැණ සතුටුයි. මොකද දඟපන්දියවරණයක හැටියටත් ඔහු තමන්ගේ පන්දුවාරයක් ඉදිරි කරගත්තා. බොහෝ විට බැට කෑමට නියමිත අවසන් පන්දුවාරයේදී පන්දුවේ වගකීම ඔහු තමන් තුළ තියාගත්තා. මොකද නායකයෙක් නිරන්තරයෙන්ම අවවාදය දෙනවා වගේම ආදර්ශයෙන් ක්‍රියාවෙන් ඔප්පු කර පෙන්විය යුතුයි. ඉනි මේ ප්‍රහාරාත්මක ප්‍රතිකරුවා බවට පත් වෙලා ඉන්නේ ටජිබුල් ඉස්ලාම්. ඉවර ඉහළින් එන්නේ ස්ක්වෑර් කලාපයේ දෙසින් උඩ පන්දුවක් හැටියට රැක ගන්නවත් සමගම ඒ ප්‍රහාරාත්මක ප්‍රතිකරුවාවත් ඉවත් කරනවා. Taman ලබාගත් අභියෝගය පරිපූර්ණ එකක් බවට පරිවර්තනය කරනවා. දුනිත් වෙල්ලාල්ගේ හොඳ පන්දියවීමක්, හොඳ වගකීම් බාර ගැනීමක්, විශිෂ්ට නායකත්වයක්. මැනවින් පිටියේ පන්දුවට පහර දෙමින් සිටි මේ පිටිකරුවා පිටියෙන් ඉවත් වන්නේ. ලකුණු 21කට පන්දු 13ක් පමණක් වැය කරමින් සාර්ථකයි. ඔහු දැනගෙන හිටියා කොයි ආකාරයකට හෝ වේගවත් ප්‍රහාරක් තමයි එල්ලවන්නේ කියලා. කඩුල්ලට පන්දුව යවුවේ. තමත් දක්ෂ පන්දුව යවීමක්. හොඳ වගකීම් බාර ගැනීමක්. හොඳ ඉදිරිපත් වීමක්. නවක පිටිකරුවා ගාසි. දාපන් මෙහෙ කරලා දාපන්. මේ අරලා තියන්නේ. මේ අරලා තියන්නේ. මෙහෙට දාපන්. ඔව්. හරිද බලන් ඉන්න. හරි හරි. පවා ඉන්න දනා වැඩි දනා පොට මෙහාට. ඔදිල් තාරික්. හරි. නවක පිටිකරුවා. අන්තිම මාරු කරගත්තා. දැන් ඒ නිසා පිටියේ රැඳී සිටි ක්‍රීඩකයාට අවස්ථාව වෙල්ලාලගේ. හොඳ පන්දු රැකීමක්. සසංග නිර්මාල්. මොහිඩින් ටරෙක් අද බංග්ලාදේශ කණ්ඩායමේ වෙනස්කම් දෙකෙන් එක් ක්‍රීඩකයෙක් මුල් වතාවටයි තරඟාවලියට සහභාගී වන්නේ. දුන් ප්‍රථම පන්දුවම කෙලිම වයිඩ් ලෝන් ඕන් කලාපයට පිටින්. දැවන්ත 6 පහරක්. බෙල්ලාලගේ කඩුළු 3ක්. ඩබල් නෙල්සන් ලකුණු පෝරේ. තවත් පන්දු 2ක් විතරයි ඉතුරු. 2-2 පිටියේ ලකුණු පෝරේ. තමත් හොඳ ලකුණු සංඛ්‍යාවක්. මේ ලේසි පහසුවෙන් ළඟා විය හැකි ලකුණු සංඛ්‍යාවක් නොවේයි. ඊළඟ පන්දුව උඩ පන්දුවක් විය යුතුයි. දිව යනවා පන්දුව රැක ගැනීම සඳහා හොඳින් රැක ගන්නවා. බේස්බෝල් ක්‍රමයට තමන්ගේ අත් දෙක සකසා ගත්තේ රයන් ප්‍රනාන්දු. ඔහු ඉතාමත්ම හොඳින් තමන්ට ලැබෙන අවස්ථාවන් වලදී හොඳ පන්දු රැකීමේ කාර්යයක නිරත වුණා. මේ වතාවේදී බොහොම සැහැල්ලුවෙන් සාමාන්‍යයෙන් ක්‍රීඩකයෙක් පන්දුවක් යටට යන රිද්මයෙන් කියන්නට පුළුවන් ඔහු මෙය රැක ගැනීද නැද්ද කියා චකිතයකින් දෙගිඩියාවකින් තොරව රිද්මීය ධාවනයක නිරත වෙමින් රයන්නේ උඩ පන්දු රැකගත්තේ. තාරික් මේ වෙලාවේ ඔහුට කරන්න පුළුවන් උපරිම දේ ඔහු කළා. පළමු පන්දුවට ලකුණු 6යි. දැන් ඔහු පිටින් එපිටයි. මොහිදින් තාරික් වෙල්ලාලගේ 4 වන කඩුල්ල. තව එක පන්දුවක් ඉතිරි. කඩුළු 5ක කඩුළු ලාභියෙක් බවට පත් වෙන්නට වෙල්ලාලගේට ඉඩ කඩ දෙයිද? වැදුනත් යනවා උල ගත්ත එක.
රොන් ඔෆ් පෙද්දෙසින් ප්‍රථම ලකුණ වේගෙන් ඒ අවස්ථාවේදී පන්දුව දාපු යොමු කළ ස්ථානයත් එක්ක පන්දු රකින්නට අපහසු ඒ පන්දුව අතින් ග්‍රහණය කර ගැනීම. ඔඩ කරන්න තියෙන හොඳම දේ පන්දු යනතුරු බලා සිටීම. මොකද ඉන්න අනතුරු පිටිකරණයේ නියැලිය යුතුයි. ඒත් සමගින් බංග්ලාදේශ ඉනිමේ නිමාව 224ක් කාඩුළු 8කට කණ්ඩායමක් මේ තරගමාලාවේදී වාර්තා කළ දෙවනුවට වැඩිම ලකුණු සංඛ්‍යා ශ්‍රී ලංකා කණ්ඩායම පළමු ඉනිමු දෙකේදීම 228 බැගින් වාර්තා කළා. දැන් ඒ සමයේ දෙකම ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කළා. ඒ කියන්නේ 224ත් ජයග්‍රහණය කළ හැකි අභියෝගයක් එල්ල කළ හැකි ලකුණු සංඛ්‍යාවක්. ඔව් මීට පෙර බංග්ලාදේශය ලකුණු 227ක් වාර්තා කරගත්තා සියලුම ප්‍රතිකරුවන් දැවි. එනිසා ඉතාමත් හොඳ ලකුණු සංඛ්‍යාවක් හැටියට එකේ එල්ලේ පැවසිය හැකියි. අනිවාර්යෙන් 228 ලබාගත් අවස්ථා දෙකේදීම ජයග්‍රහණය කළ ශ්‍රී ලංකා කණ්ඩායම තරගයක් ජයග්‍රහණය කළ හැකි අභියෝගයක් ලබා දිය හැකි ලකුණු සංඛ්‍යාවක් මේ පිටියේ හැසිරීම සහ මේ වයස් කාණ්ඩයත් එක්කගෙන බලන විට මේ අනුව සන්ධ්‍යාව වන විට බලමු ශ්‍රී ලංකා පිටිකරුවන් මෙය උණුසුම් තරගයක් බවට පරිවර්තනය කරනවාද නැද්ද කියන කාරණය පිළිබඳව. දුනිත් වෙල්ලාලගේ ප්‍රමුඛ ශ්‍රී ලංකා යෞවනයින් කෙසේ වෙතත් දැනටමත් ඔවුන් තරගමාලාව ජයග්‍රහණය කොට අවසන් නිසා වෙනස්කම් දෙකක් සහිතව තරග බිමට අවතීර්ණ වුණේ. නමුත් අවසාන භාගයේදී ඔවුන් ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දුන්නා. අවසන් පන්දු අර 10 ඉතාමත් හොඳින් ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරා. ලකුණු 154 සිට 224 දක්වා යනුව ලකුණු 70ක් එකතු වී තිබෙනවා අවසන් පන්දු 10ේදී. කඩුළු 4ක් බිඳ වැටුණා. කඩුණු නම් ඔවුන් ගණනය නොකළ තරම් එතනින් එහාට ඔවුන්ට අවශ්‍ය වුණේ ලකුණු. හැබැයි ලකුණු ලබා ගැනීමේ වේගය අධික ජවයකට ඔවුන් කැඳවාගෙන ආවේ අවසන් පන්දු අර 3ේදී. ඒ සියල්ලත් එක ඉනිම කැඳවාගෙන ගියා 224කට. කාසිය වාසිය දිනාගෙන මුලින් ලකුණු රැස් කිරීම ආරම්භ කළේ. මුල් කඩුල්ලට ලකුණු 27ක හොඳ සම්බන්ධතාවයක් පවත්වා ගැනීමට හැකියාවක් ලැබුණා. ඔවුන්ට ඉතාමත් ඉක්මනින් මේ කාර්යභාරය ඉටු කිරීමට ඔවුන් කැප වුණා. ලැබිච්ච සෑම දුර්වල පන්දුවකින්ම මුල්ම කඩුල්ල දවාගත්තේ සසංක නිර්මාල් මුල්ම පන්දුවේ වෙනස. ඉන් අනතුරුව ක්‍රීඩා පිටියට පිවිසි මොවිජුල් ඉස්ලාම් ලකුණු රැස් කිරීම තවත් වේගවත් කරා. මේ දැවී යන්නේ නවරෝස් නබීල් දනල් හේමානන්දගේ පන්දුවක් හමුවේ. හොඳින් උඩ පන්දුව රැකගත්තා ලහිරු දවටගේ. ඉන් අනතුරුව ලකුණු 41ක සම්බන්ධතාවයක් අයිච් මොල්ලා සහ මොෆිජුල් ඉස්ලාම් අතර. ඔවුන් ලකුණු 4 සිටින පිතිකරුවන් සංචාරක බංග්ලාදේශ 19 පහළ කණ්ඩායමේ දුර්වල පන්දු දුටු වහාම ක්‍රියාත්මක වුණා. පිටියේ පන්දුව ඉතා ඉක්මනින් ගලා යන ආකාරයක් අපි දුටුවේ. රවින් දෙසෙල්ලාගේ පන්දුවක් හමුවේ මොවිජුල් ඉස්ලාම් දැවී යන්නේ රයන් ප්‍රනාන්දු උඩ පන්දුවක් රැක ගැනීමත් සමග. ඉන් අනතුරුව මේරාබ් හසන් ක්‍රීඩා පිටියට පිවිසුණා. දැන් පිතිකරුවන් ඉතාමත් ලේසියෙන් ලකුණු අතර සිටි ආකාරයක් අප දුටුවේ. අයිච් මොල්ලා සහ මේරාබ් හොසෙන් දෙදෙනා හොඳින් කඩුළු අතර දිව යමින් ලකුණු 34ක සම්බන්ධතාවයක් පවත්වා ගත්තා හතරවන කඩුල්ල වෙනුවෙන්. මේ දැවී යන්නේ අයිච් මොල්ලා දුනිත් වෙල්ලාලගේ පන්දුවක් හමුවේ කඩුල්ල මොවා කිරීමේ වරදට. ඉන් අනතුරුව අරිෆුල් ඉස්ලාම් එකතු වෙනවා නායක මෙහෙරාබ් හසන්ට. දෙදෙනා අතර ඉතාමත් හොඳින් උපරිම සම්බන්ධතාවයක් සම්පූර්ණ කර ගැනීමට හැකියාවක් ලැබුණා. ඔවුන් ඉතාමත් වේගයෙන් ලකුණු රැස් කිරීමේ කාර්යයේ නියැලී සිටියා. මේ සම්බන්ධතාවයේ වැඩිම ලකුණු සංඛ්‍යාව වාර්තා කර ගැනීමට අරිෆුල් ඉස්ලාම්ට හැකියාවක් ලැබුණා. ඔහු නායකයාට වඩා වේගයෙන් ලකුණු රැස් කිරීම සිදු කළා. විශේෂයෙන් දඟපන්දු යවන්නන් හමුවේ පාද චලනය නියමිත ආකාරයට පවත්වා ගනිමින් මේරාබ් හසන් මුලින්ම ලකුණු 50 සම්පූර්ණ කරගත්තා. අවසන් පන්දුවර 5ේදී ඔහු ඉදිරියෙන්ම දැවී ගියේ ලහිරු දවටගේ උඩ පන්දුව ලැකගත්තා. විනුජ රන්පොල්ගේ පන්දු යවීමක් හමුවේ. අරිෆුල් ඉස්ලාම් තවදුරටත් පන්දුවට වේගයෙන් පහර දෙමින් අර්ධ ශතකයක් වාර්තා කරගත්තා. ලකුණු 50ක් රැස් කර ගැනීමෙන් අනතුරුව ඔහු ක්‍රීඩා පිටින් නිවත් වුණේ දුනිත් වෙල්ලාලගේ පන්දුවක් හමුවේ කඩුල්ලෙන් එපිටට සිට. ඊළ අනතුරුව පැමිණි මොහියුඩින් ටරික් සහ ටජිබුල් ඉස්ලාම් විශේෂයෙන් ප්‍රවේගකාරී ප්‍රතිහරණයකට යොමු වුණේ. ඔහු ඉතාමත් ඉහළින් පන්දු පහර එල්ල කිරීමට සූදානම් වුණා. මේ උඩ පන්දුව රැක ගැනීමත් සමග ටජිබුල් ඉස්ලාම් ක්‍රීඩා පිටින් ඉවත් කිරීමට දුනිත් වෙල්ලාලගේට හැකියාවක් ලැබුණා. මොහියුඩින් ටරික් පැමිණ මුල් පන්දුවේ 6 පහරක් ඊළඟ පන්දුවෙන්
ඔහු දැවී ගියා. රයන් ප්‍රනාන්දු උඩ පන්දුවක් රැක ගැනීමත් සමග 8 වන කඩුල්ල බිඳ වැටුනේ. දුනිත් වෙල්ලාලගේ පන්දු යැවීමේදී ඒ අවසන් පන්දු ඕවරේදී හොඳ පීඩනයක් එල්ල කිරීමට ඔහුට හැකියාවක් ලැබුණා. බංග්ලාදේශයේ ලකුණු සටහන් කිරීම මුලින් ඉෆ්තිකා හොසේන් ඉන් අනතුරුව නබීල් නවරෝස් මෆිජුල් ඉස්ලාම් 3 වන කඩුල්ල අයිච් මොල්ලා 37කට මෙහෙරබ් හසන් 52යි අරිෆුල් ඉස්ලාම් 50යි ඒ දෙදෙනා මැද පෙළ ඉතාමත් ශක්තිමත් කරා අවසන් පිතිකරුවා දැවී ගියේ මොහිඩුන් ටරෙක් ඊට පෙර ටජිබුල් ඉස්ලාම් ඉතාමත් ප්‍රවේගකාරී ලකුණු 21ක් හබීබ් ලියොන් නොදැවී ක්‍රීඩා කරා ලකුණු 4යි මේ ඉනිම අවසන් වන විට රෝමන් නයොන් පිටියට පැමිණි සිටි ක්‍රීඩකයා අතිරේක ලකුණු 8ක් වාර්තා වුණා. ශ්‍රී ලංකාව වෙනුවෙන් හොඳම පන්දු යැවීම දුනිත් වෙල්ලාලගේ ලකුණු 45කට කඩුළු 4යි. අනෙක් පන්දු යවන්නන් යම් පීඩනයකට යොමු වුණා. විශේෂයෙන් විනුජ රන්පුල් අවසන් පන්දුවර කීපයේදී වැඩි ලකුණු සංඛ්‍යාවක් එක කඩුල්ලයි දනල් හේමනන්ද මුලින් පන්දු යැවීම ඉතා හොඳින් සිදු කළා. එක කඩුල්ලයි සසංක නිර්මාල් මුල්ම පන්දුවෙන්ම කඩුල්ල දවා ගත්තේ. වනුජ කුමාරට අද පන්දු යැවීමේදී කඩුළු නෑ නමුත් ඉතාමත් හොඳින් පන්දු යැවුවා පන්දුවර 9. රවින්ද සිල්වාට එක කඩුල්ලයි ෂෙවොන් ඩැනියල් පන්දුවර 2යි ලකුණු 11යි ඔහුට වැඩි යමක් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. පන්දු රැකීමේදී යම් දුර්වලතාවයන් පෙන්눔 කළා ශ්‍රී ලංකා පන්දු රකින්න. විශේෂයෙන් උඩ පන්දු රැක ගන්නවාට වඩා ග්‍රවුන්ඩ් ෆීල්ඩ් එක නැත්නම් හතරේ සීමාව අභියස පන්දු නවතා ගැනීම පන්දුව යොමු කිරීම මෙවැනි අඩුපාඩු කිහිපයක්ම තිබුණා. එය ඉඩකඩ සම්පාදනය කළා. 224කට හොඳයි ප්‍රිය හේතුවතුනි. හතරවන තරගයේ මේ ක්‍රියාත්මක වන්නේ ජයග්‍රහණ සඳහා 225ක් අවශ්‍යයි. තව සුළු මොහොතකින් ශ්‍රී ලංකා ක්‍රීඩකයන් පිටට අවතීර්ණ වන මොහොතේ සිට සජීවී මුණ ගැසෙන තුරු අපි සූදානම් කෙටි විරාමයකට යන්නට.
Good afternoon and welcome. We come to you live from the picturesque Rangiri Damulu International Cricket Stadium. The run chase just about to begin as Bangladesh have set the Sri Lankan youth a target of 225 to get after they elected to bat first and made 224. Well, it's not going to be an easy battle out there for the Lankans. We all know that the Bangladeshis do possess a pretty steady bowling unit. But let's see how the Sri Lankan batters will get about it. There was good contributions for the Bangladeshis from the skipper Mehrab Hassan, Ariful Islam, and Aish Mullah being the top batsman to get runs for the Bangladeshis. The Sri Lanka bowlers bowled well in patches, but none of them really been able to trouble the Bangladeshi batsman. Good afternoon, Ricky. Afternoon, Kosala. Good afternoon to all our viewers. It's not going to be easy, 225 runs. Remember, in the very first game of this series, Sri Lanka batting first made to 228, which they defended. So they have to get somewhere there. 3 runs lesser than that today, chasing to win this game. It's not going to be an easy task. And these two players, they didn't get much runs in the last game. They played, this is their second match of the series, Harindu and Ryan Fernando. So they'll be looking for a good start, and they will be looking to make their presence felt as well. Sri Lanka need a good opening stand. And both batsmen opportunity to score some runs and show what they're capable of. It's a good batting track. Decent batting track, not much terrors in the wicket. Bangladesh were going around 3.80, 3.90 right through their innings. Lifted that in the latter part and managed to get it over 4 runs per over. As you see, Harindu Jayasekara, just the one game before this, really didn't get going. Same with Ryan Fernando. He batted quite a while for his 9 runs in that game, but couldn't make it count, and he'll be looking to get some form here as well. He'll be Mushfiq Hassan seems to be the likely bowler to start proceedings, Ricky. It's a bowling from the far end from where we are. The scoreboard end. One slip. Strong offside field. So Ryan Fernando, though is opening for the Sri Lankan under-19s, doesn't usually open for his school. Hasn't opened, in fact, for St. Thomas. Has always batted at number 3 or number 4. So this is a new role for him. And well, he's accepted the role, Ricky, and he said, okay, I can do that, and that's temperament that should be, because you look at modern day cricket, the top board, if you're a number 1, 2, 3, or 4, you need to be adjustable. First runs on the board for the Sri Lankans. Just a single. Harindu will be very, very pleased to get off the mark. He got his duck in the previous game. Yes, young Harindu Jayasekara will be relieved. Got a bit of an outside edge, but he won't mind it. He's off the mark. He's onto the non-striker's end. Very strongly built lad. Mushfiq Hassan. 3 wickets in the previous game. This bowling on the stumps, making the batsman play. Getting Ryan Fernando onto the back foot with a bit of extra pace. Quite loud out there in the centre. You could see the wicket keeper chatting to the bowlers, chatting to the fielders. They know that they have a decent target to defend. They have lost the series already, looking to win this game.
Not much of the carry that we saw in the morning, isn't it? Come on, Moshe! A lot of noise, isn't it, Ricky? Yes, and familiar names as well. Come on, Mushi. We hear that a lot in Bangladesh cricket. Mushfiqur Rahim as Mustafizur Rahman. Come on, Mushi. Yes, they're quite loud out there. They're happy with the score they've got on the board. Oh, play and miss. Good delivery this time. Trying to play on the up, Ryan Fernando. Inviting him. He went for it. He's lucky not to get a touch onto that one. Well, he was very lucky in that content. Beaten for pace, I would say. Yes, he was out caught on the offside at a short point region, gully region in the last game, trying to cut one. He's a strong offside player. Oh, he's got that into the gap. That's very well played. Right on top of it. Steered it away between the cover and the gully fielder. Confident looking shot. The first boundary for Sri Lanka. End of the first over. He looks very strong in that area, Ryan Fernando. Got on top of that one. And placed it perfectly. 5 for none, Sri Lanka. Yes, so Sri Lanka chasing 225, 5 for none. Good start here so far in the first over. Left hand, right hand combination. So 2 Thomians out there in the center, one from Mount and one from Mathura. Yes, a good combination. It's good to see Harindu Jayasekara from St. Thomas's Mathura in this game. Played the last one as well. He's been consistent. He's been getting a lot of runs in school cricket. Good leave. The ball angling away. Tariq. Mohideen Tariq. Paul Chandana looking on, the fielding coach of the under-19 team. He's done a tremendous job with the youth cricketers on their fielding. Yes, he's been involved with Sri Lanka under-19s for quite a while now. He was also involved when the former coach Ashan Tilakaratne was with the under-19s. So it's And even when Navid Nawaz is there. It's been a few years that he's taken care of these under-19s. He knows their strengths, their weaknesses, and he's done a very good job. So Tariq, I think playing in his first game, Ricky. He didn't play in the previous one. Yes, Bangladesh too making 2 changes into today's lineup. Tariq is one of them. Good to see these Bangladesh seamers as well. They're known for their spinners over the years. But some young fast bowlers are coming through the ranks. Taken on the full and driven into the gap. Beautifully placed. That was there to be hit, and Harindu Jayasekara took the maximum out of that one. Yes, that was loose. And you could see him batting a step or 2 out of his crease as well. Reaching for it. Played it very well indeed. Give him a lot of confidence. Nice follow through. Look at the finish.
The promising start so far. Both the batsmen getting a boundary each. They will look for two, but they will have to be contained with one. So Sri Lanka, 2 games they batted first, 2 games now they are chasing. So they've got all the opportunities to test their strengths in the batting. The last game chasing 180 odd, they lost a few early wickets, but after that the brilliant partnership, brilliant innings by Daniel ensured they got home comfortably at the end. Once again, good looking shot through the covers, cracking shot by Ryan Fernando. That will have the legs to take it to the boundary. Beautifully played. It was full, it was wide, and he went through. He looks a very good offside player, Ricky. Very strong on the front foot and on the back foot. On the offside. This is proving to be an expensive over from Tariq. Yes, I think Tariq has been a touch too full in this over. He's over pitched to Ryan Fernando. He bowled a full toss to Harinda Jayashekhar earlier on. Probably a touch nervous out there playing his first game. This time short, he was going for it, going for that back cut. Should have left it alone. This is a similar type of delivery he got out in the last match too. 2 overs completed, 14 without loss. Come. Here. Come. Here, put touch it. 14 for none. Sri Lanka, they had a good over of 9 runs in that previous one off Tariq. 5 of the first, so they're off to a fairly decent start, Ricky. More than decent in terms of runs. 3 boundaries already. Let's see what Hassan can do in this over. 6 men on the off. Easy single for Jayashekhar. He won't mind it there. Come on, lovely boy. Leg. He's settling in well into his innings. With the left hand, right hand combination, if they keep rotating the strike, not easy for these Bangladeshi bowlers to adjust to get their lines and lanes correct. That has happened so far. Hassan tries to hit the deck hard, isn't it? Like he runs in very hard and then hits the deck hard. But he's not getting much purchase of this wicket, Ricky. It's not really firing in. You can see Ryan very comfortably negotiating him on the back foot. Yes, so we saw the Sri Lankan bowlers with the new ball getting much more out of this wicket in the morning. Oh, it's gone. That's a beautiful delivery. Gets the outside edge, caught at first slip. Well, he had to play at it, pushing at it, fend in. And the ball had good carry, good height into the hands of the slip fielder. He made no mistake. Sri Lanka have lost their first wicket. Ryan Fernando has to go. He's out for 8. 2 boundaries in that innings. He was looking good, settling in. But Hassan has done the damage for Bangladesh. Much needed wicket.
You see, late movement on that occasion for Hassan, and that is good enough to find the outside edge. It's a perfect delivery, perfect outswinger from Hassan, coming in with the angle and deviating off the pitch, and Ryan Fernando was good enough to find that edge. He's gone for 8, and Sri Lanka are 15 for 1. So Siobhan Daniel, is it? Yes, he was the hero. This is how the climate is looking at right now. It's not, the sun has gone hiding, but there's no real threats of any dark clouds or anything at the moment. We've had rain in Dambulla for the past 2 days in the evenings, so hopefully it will stay away and we'll have a complete game. Siobhan Daniel, the hero of the previous game, with a brilliant unbeaten knock. Yes, so he's one of the players who are in form. Sure that last innings of 85 will give him a lot of confidence. He took Sri Lanka home. Nothing like winning a game for his country. And a bit of a chat between the captain and the umpire. We wonder what it is. And a long chat out there, both umpires. You see, the other fielder is holding his right upper thigh area, maybe indicating something, but the umpires have... Rob, the captain, having a long chat. We just wonder, is one of the players carrying some sort of an injury, maybe wants to go off the field and come back. One slip to the left-hander, Daniel. Straight away right behind it, virtually played. Yes, that wicket have really boosted the Bangladesh is up now. They needed it. A lot of sound out there, noise out there in the center. Daniel off the mark. Just a single. So 2 left-handers now. This will be better for Bangladesh. They could set the same sort of a field, bowl in the similar zones. And also the bowlers will have more luxury on planning out their strategy. A dot ball will end over number 3. Sri Lanka 16 for 1. If you haven't heard, Bangladesh made 224 in their 50 overs. Oh, he's on the way. And I inform match referee until giving the word, we'll have to play. Like this is on there. So it's definitely something to do with an injury that a fielder is carrying, and we've heard that the umpires informed the match referee on that, and then it was requested that till some arrangement is done, that
the player will have to remain on the ground. I think that might be the discussion that went on. It's Tariq to start his second over. Oh, that's beautifully played. Beautifully played. Perfectly timed. Didn't try to hit it too hard. Down the ground. Perfect execution. It's over pitched once again. The Bangladesh bowlers have done that a few times, over pitching and been driven for 4. Confident shot. Look at the head position. Look at the follow through. Perfectly done. Watching it till the last minute, isn't it? That's it. There you go. Good follow through. Oh, similar stroke, but this time can't beat the field at mid-on. That's mid-off. That's the captain. Good bit of fielding. Certainly saving a couple of runs for his team. But again, Harindu, look at the finish that he has. Yeah, it's Daniel, right? It's Siobhan Daniel who got that boundary. He's a sweet timer of the ball, isn't he? This time on the pads. Easy for Daniel. The Bangladesh bowlers have bowled both sides of the wicket today so far in this first 4 overs. Haven't been able to adjust to one line length. Sri Lankans have managed to get the boundaries. 4 boundaries so far in this 21. And all sweetly timed strokes, Ricky. No edges, no inside edges or outside edges. Oh, beautiful. The Sri Lankan batsmen continue to dominate that offside area the moment the ball is full, and this time it's Harindu moving into double figures with his second boundary. Yes, a classical shot once again. Just a bit of width outside that off stump, and once again 2 full. Just going through the drive and into the gap. Nobody to stop that one. And also opening the face of the bat a little, trying to get it into the gap. Look at that. Didn't try to hit it straight. Slight angle of the bat. So the batsmen are trusting the wicket really well. It's a good wicket. The ball coming onto the bat. Good bounce. And they're not afraid to get onto that front foot and drive through the line. Well, there's not much movement off the deck, so I think that will encourage the Sri Lankan batsmen to try and get on the front foot and start driving. This Tariq has proven a touch expensive now. He's gone for 18. One more delivery left in this second over. So Tariq now adjusting his line on that occasion. That'll be key. It's Aish Mullah, I think, the fielder with some niggle. Let's see how Tariq can finish this over. Four overs done and dusted. Sri Lanka 25 for 1. $25 for 1, Sri Lanka. Sabaragamuwa is 11, Siobhan is 6. Ryan Fernando is the batsman out for 8. Hassan will start over number 5. Surprise bounce a little for Siobhan as he just moved into that on the front foot. There's a little bit more effort in that delivery, I think, with Hassan, and he's quite a tall lad. In comparison, Siobhan Daniel is a short in stature.
This time on his pads, he'll get a leg by. The bowler looked interested, but definitely pitching outside that leg stump from that angle, coming over the wicket to the left-hander. Couple of the shots that Siobhan Daniel has played on the leg side, one off the bat, one off the pads, you could see his leg stump. He moves across when he tries to play that delivery. Oh. Good carry on that occasion, Ricky. Bounce, but Siobhan Daniel, rather Harinder Jayasekara, are very equal to the task. He's left it alone at the last moment. He was looking to play, looking to poke his bat, but decided to leave it alone. Good decision. He's wanting to prove a point. You could see the determination on young Harinder Jayasekara's face. Required run rate just 4.39. Sri Lanka would want this pair to really bat on for maybe another 10 overs if possible. And try and see what Sri Lanka end up at that point. Yes, Sri Lanka bats deep as well in this match, Kosala. They have a lot of batting to come. But they will want to see this a new ball off definitely. Harinder is not interested. So it will all depend on how Sri Lanka plan this run chase. They wouldn't mind, maybe they'll fancy somewhere around 6 runs to 7 runs and over in the last 10 to 8 overs if they want to chase it down, when they chase it down. Looking at this, the lineup they have today, I feel, I mean, what we have seen over the years in their school cricket, they have batting until number 10, in fact, with the Pawan Pathiraja Begapad, Dulit Velalage, Ravin De Silva, Lahiru Devatage, Vinu Jurampal. So long batting lineup for Sri Lanka in this match. Good over though for Bangladesh. 5 overs completed. It's 26 for 1. සුබ හැන්දෑවක් ප්‍රිය ක්‍රීඩාලුලි හිතවතුනි රන්ගිරි දඹුලු ජාත්‍යන්තර ක්‍රිකට් පිටියට නැවත වතාවක් සජීවීව ඔබ අප මුණ ගැහෙන්නේ ලකුණු 225ක් පසුපස හඹාගෙන යන ශ්‍රී ලංකා යෞවනයෙන් මේ වන විට කඩුලක් බිඳ වැටි ලකුණු 26ක් ලබාගෙන තිබෙනවා හොඳ දැකුම් කළු මනරම් ඩ්‍රයිව් පහරවල් කිහිපයක්ම අපිට දකින්නට පුළුවන්කම තිබුණා පිළිකාරුවෙක් දැවියාමේ පාඩුව පමණයි දැනට තිබෙන එකම කාරණය ලකුණු කලායම විශේෂයෙන් ශ්‍රී ලංකා ක්‍රීඩකින්ට වඩා වැඩි ජවයකින් වේගයකින් පන්දු යවන ආරම්භක වේග පන්දු යවන්නන් දෙදෙනෙක් සිටින බංග්ලාදේශයට එරෙහිව ඔවුන් ධනාත්මකව පිටියේ පන්දුවල පහර දුන ආකාරයක් දකින්නට පුළුවන් හරිත ඒත් එක්කම උදෑසන වරුවේ පෙරවරු වරුවේ තිබුණාට වඩා අහස් කුසේ තැනින් තැන දැන් තරමක් අර තිබුණු හිරු රැස් සංගවි යන ඝන වලාකුළු මතුවෙමින් තිබෙන ආකාරය දකින්නට පුළුවන් ඊයේ සවස 3ට පමණ මේ ප්‍රදේශයට තද තාමත්ම දැඩි වර්ෂාවකුත් ඇද වැටී තිබුණා. බය කරන්න එපා දිනේෂ්. බය වෙන්න එපා හරිද? වලාකුළු නැගෙනවා. තද වැහි වලාකුළු නම් නොවේ. පැහැදිලිවම. දඟ පන්දු යවන්න කැඳවා තිබෙනවා. පන්දු හොඳින් රැක්කේ නෑ ලකුණක් තිබෙනවා ශ්‍රී ලංකා පිටිකරුවන්ට. ඩැනියල්ට ඒ ලකුණ 7ක් ඔහුගේ නම ඉදිරියේ. දෙවිගේ රයන් ප්‍රනාන්දු ලකුණු 8කට 4 පහරවල් 2යි මුල් කඩුල්ල ලකුණු 15 දී මේ අර අපි පවසපු අහස් කුස වලාකුළු දැඩි වැහි වලාකුළු නම් නෙමෙයි නෑ අලු පැහැති පොඩි වලාකුළු කිහිපයක් විතරයි. මිඩල් ක්‍රීඩකයා වෙත ජයසේකරගේ පහරයි. බටහිර අහස තමයි වලාකුළු බර වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි අවුරස්ය අඩු නෙමෙයි නෑ. ඔව් හෙවණැල්ලක්වත් මතු නොවන තරම්
27යි. පියවර දෙකක් පැන්න සාර්ථකයි. ලෝ ෆුල් ටොස් පන්දුවක් බවට පරිවර්තනය කරගත්තා. නමුත් පහර ඔහු හිතුවේ පහේ ඉන්න දෙසට. ඔබට ඇහෙන ඇති අනෙක් අන්තයේ තිර ෂෙවන් ඩැනියල් මේ පිටිකරුවාට ලබා දෙන සහයෝගය, මානසික සහයෝගය. ස්වීප් පහර කෙලිම මිඩ් විකට් කලාපයට. හබීබ් ලියොන් මුල් තරඟ දෙකට සහභාගී වුණේ නැහැ. නමුත් පසුගිය තරඟයේ පිටිකරුක හැටියට දස්කම් දැක්වුවා. ලකුණු 33ක් ඉතාමත් අසීරු අවස්ථාවක සිට ඔහු පිටියට පැමිණෙන විට කඩුළු 7ක් දැවි ලකුණු 71යි පන්දු යැවීමේදී අපි උදෑසන මෙවැනි රූපරාමුවක් දුටුවා. එතකොට තිබෙන තනි නිල් අහස් කුසක් දැන් ක්‍රමක්‍රමයෙන් වලාකුළු මතුවෙමින් තිබෙනවා. හිරු ඒ අතරේ සැඟවී ගොස් ඩ්‍රයිව් පහර කෙලිම ලෝන් ඕන් කලාපයට. හබීබ් ලියොන් පන්දු යැවීමේදී පන්දුවර 10ක් යවුවා ලකුණු 24කට කඩුළු 2යි. ඒ නිසා ඔහු හොඳ ආයෝජනයක් යවුන බංග්ලාදේශ කණ්ඩායමට. වමත් දඟ පන්දු යවන්න. පිට අග්‍රේ වදින්නේ ඉක්මන් ලකුණට සූදානම් ඩැනියල් හරවා යවනවා. සමයන හරිඳු ජයසේකර වාපසු හරවා යවනවා. ඒක හොඳ තීන්දුවක්. හානියක් නැහැ පිටිකරුවන්ට. පන්දුවරයක් අවසන්. ඒ 6 වෙන්න 29-1. මුල් තරඟ දෙකේදී රිපොන් මොන්ඩෝල් සහ අසිකුර් සමාන් ආරම්භක පන්දුවන්නන් හැටියට කටයුතු කරේ. තරඟ දෙකේදීම ඔවුන් කඩුළු 5ක් දවා ගැනීමට සම්මාදම් වුණා. රිපොන් මොන්ඩෝල් තුන්වන තරඟයට සහභාගී වුණේ නැහැ. අසිකුර් සමාන් එහිදී කඩුළු දවා ගත්තේ නැති වුණාට නුදවි අර්ධශතකයක් වාර්තා කරගත්තා. පසුපෙළ පිටිකරුවන් ශක්තිමත් කිරීමට සමාන් සාමාන්‍යයෙන් හොඳ වේගයක් පාලනයක් ඇති පන්දු යවන්නේ. පන්දුවර ප්‍රථම පන්දුව පාදේ වදින්නේ ඉල්ලීම ප්‍රබලයි. සියලුම ක්‍රීඩකයන් ඒක වන්ව හඬ නගමින්නේ ඉල්ලීම කළා. සෑහෙන හොඳින් වේගය පාලනය සහිතව පන්දු යවන ආකාරයක් පිටින් ඉන්නේ පිටට ගමන් කරන හැඩ. හොඳ තීරණයක් හැටියට සලකන්න පිළිවන්. මදුටුවා මම මේ කුටියෙන් එපිටට ගොස් තරගෙන් නරඹන විට මේ සියල් වටපිටාව සම්පූර්ණ බොහොම නිස්කලංක. ඒ නිසා බංග්ලාදේශ පන්දු රකින්නන් සියලු දෙනාම තරඟ ආරම්භයේ සිට දැඩි තරමක් කර ഘോഷාකාරී බවක් නිර්මාණය කරමින් හැබැයි ඒක ඔවුන්ගේ කණ්ඩායම හැටියට කියන්නේ පන්දු යවන්න දිරිගන්නමින් අමතර පීඩනයක් පිටිකරුවන්ට එක්කාසු කරමින් මීට පෙර තරඟෙත් ඒ ආකාරයෙන්ම තමයි තිබුණේ. මනරම් පහරක් නමුත් ආවරණය කිරීම සඳහා පන්දු රකින්නන් දෙදෙනෙක් බෑක්වර්ඩ් සහ පොයින්ට් අතර ඉඩක් නැහැ හිඩසක් හොයාගෙන යන්නට. තුන්වන තරඟයේදී මුස්ෆික් හසන් කැඳවා ගත්තේ මුල් වතාවට. ඔහු ලකුණු 46කට කඩලු 3ක් බිඳ දමා ගත්තා. සෑහෙන තර්ජනාත්මක ලෙස මේ ආකාරයටම පන්දු යැවීමට උට හැකියාවක් ලැබුණා. දැනට ශ්‍රී ලංකා කණ්ඩායමේ බිඳ වැටුණු කඩුල්ල දවා ගත්තෙත් ඔහු මුස්ෆික් හසන් ලකුණු පූර්වම් තියෙන. ඉවර පායින් දෙසටයි. හොඳින් පන්දු පිටියේ සකසා තිබෙනවා. සහ සකසා තිබෙන පිටියට අනුකූලව පන්දු යවන ආකාරයක් දකින්නට පුළුවන් හසන්ගෙන්. එක් ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා පිටින් දෙසින් යාරතිය ඇතුලේ පන්දු රකින්නන් දෙදෙනෙක් සමාන 4 දෙනෙක් පවතින වාතාවරණය යටතේ තමත් හොඳින් පිටිය සකසා ඇති ආකාරයේ පේනවා. ඉතාමත් හොඳ නඩත්තුවක් මේ ක්‍රීඩාංගණයේ පැවතී තිබෙනවා. කේටි පන්දුවර පුල් කිරීමක් කරනවා. ඔදන්නවා පායින දෙසින් කිසිවෙක් නැහැ නිසා ඉහළින්ම පන්දුව ගොඩ බාන්නට ඕනෑතරම් පහසුකම් සම්පාදනය වී තිබෙනවා. ලකුණු දෙකක්. ඒ ලකුණු දෙක ෂෙවන් ඩැනියල්ට. ඩැනියල් කොහොමදත් මේ කේටි පන්දුවර පුල් කිරීම සඳහා සෑහෙන ප්‍රිය ක්‍රීඩකයෙක්. අවදානමක් සහිතයි කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් ඔහු ඒ අවදානම ගත්තේ යාරතියේ සීමාව ඇතුලේ ක්‍රීඩකයන් රඳවා සිටින නිසා. ප්‍රධාන පුහුණුකරු පිටිකරුවන් වෙනුවෙන්
පුහුණුකරු හැටියට කටයුතු කරන අවිෂ්කපනාන්දු හොඳ උපදෙස් ලබා දීලා ඇති. ඌමනාවට වඩා ආරක්ෂාකාරී වීම නෙවෙයි සිදුවිය යුත්තේ. ආක්‍රමණයට ලෝකෙ තියෙන්නේ තවත් එකම එක හොඳම පිළිතුරක් පමණයි. ඒකට කියන්නේත් ආක්‍රමණය කියලා. ආක්‍රමණයට ප්‍රතිවිරුද්ධව ආක්‍රමණය. උපායට උපාය. හත්වන පන්දු වාරයේ මේ ක්‍රියාත්මක වන්නේ 31යි මුළු ලකුණු සංඛ්‍යාව. ශ්‍රී ලංකා 15 කණ්ඩායමේ වඩාත් සාර්ථක වෙච්ච පිතිකරුවන් දෙදෙනාගෙන් කෙනෙක් ෂෙවොන් ඩැනියල්, අන් පිතිකරුවා පවන් පතිරාජ. ආරක්ෂාකාරී පෙරපාදී පන්දුවර අවසන්. පන්දුවර 7යි ලකුණු 31යි. දින 167ක් වැනි තමත්ම කෙටි කාල සීමාවක් ඇතුළත නිර්මාණය වන ක්‍රීඩාංගණය. ඔව් ක්‍රීඩාංගණය ගොඩ නැගීමේදී මුල්ම තරගයේ පැවැත්වීමේදී විශාල උද්‍යෝගයක් ප්‍රදේශය පුරා පැවතුණු බව මතකයි. අවට ප්‍රදේශය සෑහෙන සංචාරක ආකර්ෂණයක් ලබා ගන්නා ප්‍රදේශයක්. ඒ නිසා මේ තරඟ නැරඹීමට සෑහෙන පිරිසක් පැමිණෙනවා. විශේෂයෙන් උතුරු මැද පළාතේ, නැගෙනහිර පළාතේ, මධ්‍යම පළාතේ, වායම පළාතේ සහ බස්නාහිර පළාතේ සිට පවා. තවත් ලියොන් කැඳවා තිබෙන්නේ වමත් දඟපන්දු යවන්න. දැන් පසුගිය පන්දු ඕවරේ ලකුණු 2ක් පමණයි. මුස්ෆික් ඉතාමත් හොඳින් වේගය සහ පාලනය සහිතව පන්දු යවුවා. මේ පන්දු යවන්නත් හොඳ විවිධත්වයක් සමගින් පන්දු යවන ක්‍රීඩකයෙක් හබීබ් ලියොන්. එවර උඩ පන්දුව රැක ගන්නවත් සමගම ස්ලිප් ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායමේ බිඳ වැටෙන්නේ දෙවන කඩුල්ල හරිදු ජයසේකර පිටියෙන් ඉවතට 31-2 ශ්‍රී ලංකා ඉනිම දැන් තරමක අසීරු තත්ත්වයක. ඉතාමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා යවන ආකාරය. හබීබ් ලියොන් ඉතාමත් හොඳින් පන්දුව පතිත කරනවා. ඔහුගේ ඒ හැටි ලොකු දඟ කැවීමක් නැහැ. නමුත් ඔහු පන්දුවේ වේගය පාලනය කරමින් නිවැරදි පතිතයක් සිදු කිරීම නිසා පිතිකරුවන්ට තාක්ෂණය අඩු පිතිකරුවන්ට විශාල අභියෝගයක්. හරිදු ජයසේකර පිටියෙන් ඉවතට පන්දු 21කදී ලකුණු 12ක් සහිතව. මෙසේ ඉදිරිපෙළ පිතිකරුවන් ක්‍රීඩා පිටියෙන් ඉවත් කිරීම හරහා කණ්ඩායමේ සැලසුම් වලට යම් ප්‍රමාණයක වෙනස්කම් සිදු කරන්න සිදු වෙනවා. පවන් පතිරාජ නවක පිතිකරුවා මෙතෙක් මේ තරඟ 3කදී ලකුණු 149ක් ලබාගෙන තිබෙන පිතිකරුවා. තරඟ 3කදී ලකුණු 149ක් ඒ ඉතාමත්ම විශාල සංඛ්‍යාවක්. අර්ධ ශතක 2ක් ඔහුගේ නම ඉදිරියේ. ඊට අමතරව ලකුණු 31යි. ඒ නිසා අර කොන්සිස්ටන්ට් කියන්නේ හැම අවස්ථාවකදම ඔහුගේ ඵලදායිතාව එහෙමද කියන්නේ නැහැ. ඵලදායිතාව නෙමෙයි. ස්ථිරසාර බවක්. මේ වගේ. අඛණ්ඩව ඒක දිගට ස්ථිරව ඔහු නඩත්තු කරනවා. ඔහුත් වමත් පිතිකරුවෙක්. දෙවිගියත් වමත් පිතිකරුවෙක්. පිටියේ ඉන්නෙත් ආවෙත් වමත් පිතිකරුවා. පන්දු යවන්නෙත් වමත් පන්දු යවන්නේ. වමත් පන්දු යවන්නේ. ලෝකේ නිර්මාණය වී තිබෙන්නේ දකුණත් කරුවන් සඳහා. නමුත් අද වමතුන්ගේ දිනයක් බවට පරිවර්තනය වී තිබෙනවා. මේ මොහොත මෙන්න අවසන් දැවියාම දඟ කැවුනේ නෑ. පන්දුව කෙලින්ම ඇදී ආවේ. දඟ කැවීමක් බලාපොරොත්තු වෙන තමයි පහර එල්ල කළේ. පහසු උඩ පන්දුවක්. ආරක්ෂාකාරී මෆිජුල් ඉස්ලාම් මේ දක්වා උඩ පන්දු දෙකම රැකගෙන සිටින්නේ.
බැක්ෆුටි ඩ්‍රයිව් පහර සාර්ථකයි ස්ථානගත කිරීම වෙනවා සිව් කව කලාපයේ දෙසින් ප්‍රථම ලකුණ එන අනතුරුව දෙවන්නත් ලබා ගන්නවා ලකුණු 3කට ඉඩකඩ නැහැ ලකුණු 4කටම ඉඩකඩ එවර ලකුණු 4කින් පවන් පතිරාජ ලකුණු ගමන් මගට අවතීර්ණය සකසා ගන්නේ. ඉතාමත් දර්ශනීය පහරක්. ඒ පහරේ සාර්ථකත්වය ස්ථානගත කිරීම පමණක් නොවේ කල් වේලා මැනීම සම්පූර්ණ පිටේ මුහුණත සම්පූර්ණයෙන් යොමු කරමින් පහර එල්ල කිරීම උවමනාවට වඩා වේගෙන් පන්දුවට පහර දීමට උත්සාහ ගත්තේ නැහැ. කොහොමද පවන් පතිරාජ ඔහුගේ ආකාරය මෙහෙමයි විශේෂයෙන් මොනියම් ඔහු කෙටි පන්දුවක් ලැබුණොත් ඔහු දිග පාරකට යනවා. පෙර පාදයට වඩා විශේෂයෙන් පසු පාදයේදී සෑහෙන දක්ෂතා අතර සිටින පිටිකරුවෙක්. තමන්ගේ කලාපයට ලැබෙන තුරු බලා සිටින ඔහු. තරමක චන්ද්‍රපෝල් හැඩයක් ඔහුගේ පහරවල් වල තියෙනවා. පන්දු අර 8ක් අවසන් 35-2යි. හොඳ දෙයක් දැක්කා. එක ක්‍රීඩකෙක් පැමිණිලා පවන් පතිරාජට වැලමිට යොදලා සුබ පැතුවා. හා විශාල කතාවක් එතන. ලොකු කතාවක්. හැබැයි හර්ථ ක්‍රිකට් පිටියේදී අවශ්‍ය නම් අර ඒ වගේ පිටතට පෙනෙන සුන්දර බවක් තියාගෙන බොහොම සුන්දර ලීලා වෙන්න ඕන නගරලා කියන බ්ලොග් අද ඔහුගේ අවසනාවත දවස. ඔව් ඒත් කමක් නැහැ ළඟට ඇවිල්ලා අර මේ මිට මොළෝලා මේ පවතින සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේද අනුව ඒ කරන දේ ලොකු කතාවක්. එම කීක අවශ්‍ය නොවේ ක්‍රිකට් පිටිය ඇතුලේ සිද්ධ වෙන දේවල්. ඔව් එහෙම දන්නවා. ඔය අසල පන්දු රකින්නකොට කරන කියන දේවල්. බෑක්ෆුට් ඩ්‍රයිව් පහර මනරා මෑගිලි තුඩු මතට ශරීර බර ලබා දෙමින්නේ වර පන්දුවේ ගමන් මඟ සකසන්නේ ඩීප් කවර් දෙසින් 4 සීමාව වෙත මනස්කාන්තයි. ඒ සම්පූර්ණයෙන්ම ක්‍රිකට් තාක්ෂණයෙන් පරිපූර්ණ පහරක්. මේ ක්‍රීඩකයා පිළිබඳ විශාල බලාපොරොත්තු තබා තිබෙනවා. ඊටමත් අඩු වයසෙන් ඔහුගේ ඒ සුපිරි දස්කම් පෙන්눔 කළා. ඒවට නිසි අගීමක් ලැබුණා ඔහුගේ පාසලෙන්. දැන් ඔහු ජාතික මට්ටමට පැමිණිලා ඔහුගේ මේ සුවිශේෂී හැකියාවන් මෙසේ පෙන්눔 කිරීමට හැකියාවක් ලබා දීම පිළිබඳව අප ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට උදක්ම ස්තුතිවන්ත වෙනවා. අපි අගය කරනවා මේ කරන කාර්යභාරය සජීවී ආවරණය පිළිබඳව සුප්‍රීම් රූපවාහිනිය සමගින්. ඉක්මන් ලකුණකට ෂෙවන්ගේ සූදානම පත්‍රාජනි සුල්මාන් ඒ අතරතුරේදී පන්දු රකින්නා කලබලයි. එක ලකුණයි මෙන්න බලන්න පන්දුව වෙත යන්නේ කඩුළු රකින්න. උනන්දුවේ තරම. උනන්දුව ප්‍රෝ මැක්ස්. තේරුන්නේ. උපරිමයි. මේ දවස්වල සමාජ මාධ්‍ය දාලා ඇතුලේ තියෙන වචන. ඒකේනවර ඉත්තෑවා ප්‍රෝ මැක්ස්. ඒ වෙන උදවි තමයි මේ මොහොතේදී මේ තරගෙන නරඹන්නේ. ඇත්තද? අනිවාර්යයෙන්. පරම්පරා දෙකක් එකට හම්බුණාම ඔහොම තමයි හරිද? මම දැනගෙන හිටියේ නෑ එහෙම. මම දන්නේ නෑනේ ඔබ මේ කරන වැඩ මේ ලදුරුවන්ගේ වැඩ කියලා. අර ළමා දිනේ ගෙවුනේ මේ මෑතකදී විතරම කියන්නේ ඔබ ඇතුලේ දරුවෙක් ඉන්නවා ඕව පරිස්සම් කරගන්න කියලා. එහෙනම් මම කියන්නම් දරුවෝ අපි මේ ක්‍රීඩා විස්තර විචාරයේ ඉන්නේ. ලකුණු 41යි කඩුළු 2යි. නවවන පන්දු වාරයේ මේ ක්‍රියාත්මක වන්නේ පවන් පාතිරාජ ලකුණු 4ක් ෂෙවන් ඩැනියල් 16ක්. ඉක්මන් ලකුණක්. තමත්ම හොඳින් ඥානාන්විත ක්‍රම සහ විදි. ඒ ආකාරයට තමයි ක්‍රියාත්මක වන්න ඕනේ. 42යි. මේ පන්දුවරේ ලකුණු 7ක් දැන්
මුස්ෆික්ගේ අර තිබ්බ තර්ජනාත්මක පන්දු යැවීම මතකට මොට කරන ගතියක් පෙන්눔 කරනවා. ඉතාමත් හොඳයි. පිටින්නේ නැත. නිදැල්ලේ කෙලිම කඩු රකින්න වෙත නිමාව තවත් පන්දු වාරයක් 9 වෙන්න 42යි කඩලු දෙකකට. සෞම්‍ය කාලගුණ තත්වයක් මෙය පිටිකරුවන්ටත් පන්දු යවන්නන්ටත් එක ලෙස පහසුව සලසනවා. ආත්මි කල්පනා කළේ අද උදෑසන සිට සෑහෙන කඩිසරව වැඩ කටයුතු කරමින් හිටපු හිරු කෝදේ ලොකු ආහාර විවේකයක්. කෑම පැය අර සමහර ආයතනවල වගේ පැය දෙකමාරක් විතර. මැදින් කෙලින් පදිත වන්නේ කල්කරන් ස්ක්වැලෙක් වෙත ෂවන් ඩැනියල්. මේ තරගයට ආයතන සංග්‍රහය ඇදගන්න එපා. ඒ අපි යකුම් කලේ ඒවරට පන්දුවක්. ඩැනියල් පිත්ත අධිවේගීව කෙනාවත් පන්දුවාවේ මද වේගයෙන් ප්‍රතිඵලයේ පන්දු ගුවනේ තිබෙන සෑහෙන වෙලාවක් ගුවනේ තිබෙන හැම මොහොතකම මේ පහරේ වාසනාව තිබුණා ඩැනියල් සතුව. ඔව් හිතාමතා ඉහළින් එල්ල කරන ලද පහරක් නෙවෙයි නියත වශයෙන්ම ඒ වාසනාව ඔහුට තිබිය යුතුයි මේ තරගයේ දිගු ඉනිමක් නැවතත් ක්‍රියාත්මක වීමට නම් හැම මොහොතකම තිබෙයි කියා විශ්වාස නොකළ යුතුයි පිටිකරුවෙක් විසින්. පතිරාජ ආරක්ෂාකාරී ඔහු කිසිම කලබලයක් නැති බොහොම නිස්කලංක ක්‍රීඩකයෙක්. පිටිකරුවන් දෙදෙනෙකු දැවී ගොස් තිබෙනවා. රයන් ප්‍රනාන්දු මුලින් දැවී ගියේ ලකුණු 8කට. ඉන් අනතුරුව හරින්දු ජයසේකර ලකුණු 12කට. පතිරාජයට නැවතත් ඩැක්ෆුඩි ඩ්‍රයිව් පහර ඔහු පසුපස පාදයට ගියොත් බොහෝ විට ලකුණක් සොරා ගන්නට සමත්කම් දක්වනවා. ස්ථානගත කිරීම මැනවින් ඔහුගේ පසුපස පාදයේදී ඔබට මතකද සෞරව් ගංගුලි ඔහුට සඳහන් කළේ ඔෆ්සයිඩ් කිං යනුවෙන්. ඔහුගේ ප්‍රධානතම කලාපයේ ප්‍රබල කලාපයේ පිටින් පායින්ෙන් පහරවල් තරමක් අඩු ක්‍රීඩකයෙක්. නමුත් ඒ වගේ Tamanට තිබෙන සීමිත කලාපය හොඳින් පරිහරණය කළ යුතු ක්‍රීඩකයෙක්. මොකද හැම ක්‍රීඩකයෙක්ටම හැම දක්ෂතාවයක්ම ලැබෙන්නේ නැති නිසා. හැබැයි අතින් ඩැනියල් ඊට වඩා හාත්පසින්ම වෙනස්. ඔහුට පිටිය පුරා පහරවල් තිබෙන ක්‍රීඩකයෙක්. Lovely ball! අවසන් පන්දුව 10 වන පන්දු වාරයේ ලකුණු සංඛ්‍යාව 44යි කඩලු 2කට. හබිබ් ලියොන් ඩ්‍රයිව් පහර පිටේ ඉන්නේ පතිත වුණත් ගමන් මඟ සකසනවා පා එන්න දෙසින් ලෝන් ඕන් වෙත ප්‍රිය හිතවතුනි පන්දු වාර 10ක නිමාව ලකුණු 45යි කඩලු 2කට 225ක් දක්වා යන ගමන් මඟ ශ්‍රී ලංකා යෞවනයේ. One over down. Another 180 runs required for Sri Lanka. Shevon Daniel and Pathiraja. Look, this is the two worms so far. It's almost neck and neck at this position. Both teams had lost 2 wickets at this point. But Pawan Pathiraja and Shevon Daniel, the two men in form, will definitely hold the key for Sri Lanka. And on the other hand, the two Bangladeshi left-arm spinners, Leon and yes, Bangladesh have a few options in their bowling lineup as well. Yes, Leon and Islam. The right-arm off-spinner is coming now because of the two left-handers. Ariful Islam. But they also have a Chinaman type of a bowler
That's, I think, Habib Leon. He batted well today, Islam. And Rahman Nayan. So those are the key bowlers that Bangladesh have. So he'll have a lot of confidence after that good innings with the bat Ariful Islam. And he won't mind these two left-handers in the centre. It's wide. Ricky, the Sri Lankan opening combination is a worry that they have the under-19s. They've tried various openers. Sadisha Jayavikrama, another wide, was the only batsman to get a half century, but he's not featured. But again, even though he got a half century, they haven't been a good opening partnership in this series for the Sri Lankans. Yes, 4 matches they have tried, we'll call it about 2 different or 3 different combinations. Well, that's short, and this time Shevon Daniel launches into that one and puts it over mid-wicket for 6. Though he's a very small in size, he's a very powerful player, isn't it, Kosala? Packs a punch. When he hits it, it stays hit. Well, if you compare him with Pawan Patiraja, he's bigger than him. Yes, certainly. But still, though, when you look at some of the other players in the lineup as well, or the opposition, you think, well, he's not a player who's going to play these big shots. Well, from what I have seen of Shevon Daniel, oh, that's a good comeback delivery. From what I've seen from Shevon Daniel, whenever I've seen him, he definitely packs a punch. The 140 he got to that final against Royal, he definitely packed a punch. Well, certainly. And he's been in excellent form. For Sri Lanka's sake, hope he goes on to make a big score here. He's already got 25 of 28 deliveries, and he's looking good. Yes, that opener spot, as we mentioned, is a bit of a concern that they have tried combinations. Today we saw Harindu and Ryan Fernando opening the innings, like you mentioned, Jayavikrama and Shashin opened the innings in the first 2 games. Only Sadisha Jayavikrama went on to score a half century. The others have not really troubled the scorers much after getting 2 games each. We wonder what they will do for the 5th match. Has he heard himself? Well, that was powerfully struck. There's a good bit of fielding, but he looks okay. And the game will go on. Come on. Just hit him on his wrist area, on his right hand. Probably a bit of pain. Just above the wrist, around the forearm area, is it, Ricky? Good comeback though, after being hit for 6, 4 dot balls on the trot. 11 overs completed, 53 for 2. So Sri Lanka going at a very good rate, 4.41, well within that required run rate, target of 225. They have lost 2 wickets, but the runs have been coming. Bangladesh at this stage were 45 for 2, not far behind. Habib Leon will continue. He troubled the Sri Lankan batsman in that previous game. He's a little bit of this Chinaman type of a bowler. He has 2 deliveries, Ricky. He has the orthodox left-arm spin that comes into the left-hander, and the Chinaman type of the wrist spin that goes as a leg break to the left-hander. But he doesn't bowl much of the Chinaman or the googly as most these left-arm wrist spinners does. That's a short and wide. Patiraja, he's been in excellent form. Sri Lanka's highest run scorer in this series. 2 half centuries against his name. And a 30 in the previous game. Young lad from Trinity College, Candy, came in from after under 19 double 100 against Trinity when he was going to a school in Polgahavela. Come on, bye. And I was told by Chief Selector Ranjit Madhurasinghe that he was a young boy who was adjudged the best player under 13, best player under 15, and he was given awards by Ranjit Madhurasinghe himself. So no surprise that he's come this far
You could see the talent on a display. Look at that talent, Ricky. Yeah, That's beautiful. a isn't beautiful it? sign. Beautiful pictures. Certainly capturing those beautiful moments. Well, those are the birds here in Sri Lanka. A bit of wildlife. And they're having a rest as well. Watching the game. Well, no wonder they say the peacock blue, because that blue that we see in the peacock is definitely not the normal RGB blue that you would see. And It's definitely peacock blue. I thought the match was under closed doors, Kosela. How come the peacocks are watching the game? Well, this land belongs to them, isn't it? The surroundings. Definitely. Beautiful area surrounding this wonderful stadium. Another single. A single to end the over, 3 off it, 12 completed. It's a 56 for 2. It's such an attraction, isn't it, Sri Lanka? From wherever you go, you find wildlife, you'll find beautiful birds, you find various heritage sites. It's unbelievable, is it? The amount of sites that you can visit in the country, beautiful sandy beaches, beautiful lakes, rivers, mountains, and not forgetting the religious sites as well. There's a lot of religious sites, religious cultural activities happen as well. Not forgetting those tea estates. And don't forget that Dambulla is close to the Coconut Triangle, Kurunagala, which is one of the main exports of Sri Lanka. Certainly. Well, we're back live here, giving you a little bit insight of Sri Lanka for all our viewers logging on to us around the world. It's Ariful Islam bowling and Shavan Daniel on 26. Yes, and I'm sure we have a lot of Bangladesh cricket fans also logged in watching this game. And give them a hi as well down here from Sri Lanka. Oh, this time Shavan Daniel goes aerial, high, hard and handsome. Has that got enough to go all the way? Yes, it is. Yes, this is what this man can do. I told you he can definitely pack a punch. Yes, certainly. And he brings those shots out of the blue. When you don't think nothing is happening, Sandy Shavan Daniel sends one out of the park. Strong lad, strong forearms, you could see that, very powerful. Oh, that looks plumb. He's missed a straight one though. He's missed a straight one. The bowler has come back strongly. Well, what happened there? Shavan Daniel looking to turn that away around the corner on the onside. And he's missed that one. Well, just was that a bit of a lapse in concentration there after hitting that for 6. It was a good comeback by the ball. Let's take a look at that. Oh, he's a goner. He's a goner. It would have crashed in the Midland leg. Well, I think he's disappointed. He doesn't know how he missed that one. He's gone LBW to Ariful Islam for 32. A good knock once again of just 34 deliveries, 2 fours, 2 sixes. Sri Lanka now have lost their 3rd wicket. Lahiru Devatage is the new batsman coming in. Devatage, sorry. The wicket keeper of the side, Ricky? Yes, the young Peter Wright. Devatage, it's another good bat, a good solid batsman in the middle order. Didn't get too many in the last game.
This is an opportunity for him. He didn't play the first two games, as we mentioned. Sadisha Wikrama played the first two games as the wicket keeper. Now they replaced him. Well, now the key here for Sri Lanka, if you look at it, they lost wickets at regular intervals after a slight partnership. So they need a partnership here to take Sri Lanka closer to the game, because I thought Siobhan Daniel and Pathirage were batting well, but then you suddenly lose Siobhan Daniel, the man in form, the man out there in the centre. But then now Sri Lanka lose the third. Now they need a partnership between Davatake and Pathiraja. Pathiraja, we know, is among the runs. So they have to keep ticking away, have to keep rotating the strike, not let the bowlers dominate. That is one of the good things they have done so far in this innings, kept the scoreboard moving, even though they lost 3 wickets. And a lot of overs remaining, so this is a big opportunity for Davatake to play himself in and try to bat as long as possible. That's what's needed. Well, a good over for Bangladesh. He went for 6, but he's picked up the most important wicket. 13 completed, 63 for the loss of 3 wickets. So there you go. Ryan Fernando was first out for 8. Beautiful delivery from Mushfiq Hassan. Then Harinder Jayasekara, when he was batting well, he was out to the bowling of Habib Leon for 12. And the last batsman out, Siobhan Daniel. LBW to Ariful Islam. He's had a good game, Ariful Islam. Daniel made 32. Just the 3 extras so far in these 13 overs. So now this puts a bit more pressure on Pawan Pathiraja, isn't it, with that wicket of Daniel. The clock ticking 3 p.m. at the Jan scoreboard. Time goes by very quickly. You can't feel the time going, isn't it, Ricky? Because it's so much of excitement out there. So I was just wondering, we had lunch just a while ago and it's already 3 o'clock. And your tea pack has come. Is it? A cup of Sri Lankan tea, isn't it? Always welcome. Anytime. Any time of the day. Oh, well, what was he trying to do there? He's just faced a couple of deliveries, coming down the track, looking to hit him over long on. His head was in the air. He was not to the pitch of the delivery, missed it completely, and his stumps have been knocked back. Well, this is poor batting on the part of the Sri Lankan batters. Lahiru Davatage's disappointment continues. He fails again. Yes, he's giving it away this time. I mean, he had a lot of opportunity, a lot of overs to bat. All he needed was to just rotate the strike, push the singles. But he's gone for naught. Habib will take that. He's picked up his 2nd wicket. Sri Lanka in a spot of bother. They lost their 4th. So they badly need a partnership here, Ricky. Badly need one. Lahiru Dawatage gone. Shamila Gamage looking on. The fast bowling coach. 2 zeros for the wicket-keeper batsman of Sri Lanka. Failing in both games. Totally played all over it, isn't it? Like he missed the flight from Leon. This Leon created problems in the previous game as well. Now Ravin De Silva is the batsman coming in. He's been among the runs for Sri Lanka. A couple of 20s here and there. It's 2 busy cricketers now in the centre. You will see the scoreboard rotating. You will see something happening. They'll be always looking for the singles. Running between the wickets will be good. And both very quick. And Ravin De Silva, he's not the type of player to lay back and let the bowler dominate. Scored 56 runs in 3 innings. Hasn't got the big score.
high score for 29, but this is an opportunity for him to get a big score here. He's the vice captain. Wow! And he has some responsibility on his shoulders. Well, it's all important to see how Pawan Pathiraja adapts to the pressure situation. How well he can come out of this with all guns blazing. They say never run off a misfield, but that was good enough. Yes, and to get off the mark, get to the non-striker's end, he will take it. Just letting the pressure go by, they should have stopped that, try to keep the new batsman on strike. Small things do matter. Now they've got the set batsman back on strike, Pawan Pathiraja. It's very good through that offside, isn't he, Kosal? Anything. I mean, and he picks the length really quickly. Well, from what I've seen of Pawan Pathiraja's batting, he's a good player square of the wicket. He likes to play square. When you say square of the wicket, mostly in front, but in a square area, not right in the V, but in a square area between the ranges of square leg and mid wicket, and then on the offside between the ranges of cover point and extra cover. That's where he's very strong on. He's not very strong down the ground. He doesn't go downtown. Yes, and he reads the length really quickly. You could see him getting deep into his crease, rocking back. He's very confident with that shot. Good run in, push and run. This is what I said when Ravin De Silva came into the middle. That they'll be looking for the singles. They'll keep the fielders on their toes. 14 completed, 67 for 4. Ariful bhai, hey Arif bhai, or same da bhai বাইর করবেন, left এ যেটা করছেন ওর ভিডিও করবেন, না না পারবো পারবো। Yes, middle. So Bangladesh at the moment feel they're on top, and they certainly are. They picked up 2 quick wickets. That of Devatagay and also Siobhan Daniel, the set batsman. The spinners are dominating at this stage. Bangladesh were 52 for 2, Sri Lanka ahead, but they have lost 4 wickets, 67 for 4. Now there is a slight darkness around the ground, but no threat of rain really coming in. But what Bangladesh now really should do is they need to get those 20 overs in quickly. That should be their first aim, because they're well ahead of the Duckworth-Lewis. If by any chance there's any, but very doubtful, but that should be in the back of their mind. Get to the 20 overs quickly. Get those overs in quickly. There you go. Not very dark, but there is some cloud cover coming in. Lovely, lovely, lovely boy. Shabash, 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 shabash boy. Yes, the wicketkeeper quite loud. They are cheering his fielders on and the bowlers. Common word you hear, right, Ricky? Shabash, shabash. We hear that quite a lot. Bangladesh cricket, Pakistan cricket. Over the years, something... Even Afghanistan. Yes, something known world over now. There you go, once again. That's his area, like Kosala mentioned. Whether you give him a bit of width, whether it's straight, he somehow squeezes it through that offside. Another thing I've been told about Pawan Pathiraja is that he holds a very heavy bat. Lovely boy, shabash boy. For a very young man with not a very stockily built stature. So that's why probably we don't see a lot of shots from him coming down the ground. They get another single. So 15 overs have been completed, 3 runs off that over. It's a 70 for the loss of 4 wickets. Change in voice, Haritha Pereira and Dinesh Upendra. We are ready, sir. Yeah, after this over. We are ready, come on boys.
බොහොම ස්තුතියි හිතවත් කෝසල සහ රිකි. පියවර දෙකක් පැමිණ පන්දුවේ පතිතය වෙත පතිත වනවත් සමගම යොමුව ලෝන් ඕෆ් කලාපයට එපිටින් ලකුණු 6ක් රවින්ද සිල්වා. ඉතාමත් හොඳ පිතිකරණයක් පෙන්නුම් කළ යුතුයි මෙතැන් සිට මේ උපනායකයා. මෙහි අදහස් දෙකක් තියෙනවා. එකක් ඩක්පොත් ලුයිස් ලකුණු සංඛ්‍යාවට ළඟාවීම. පන්දු අර 20 ගැන පැවසුවා කෝසල මීට පෙර. අනෙක තමයි පන්දු යවන්නන්ගේ මේ ආධිපත්‍යය බිඳ දමා ගැනීම. කොන්දටම පහර දිය යුතුයි. දැන් කොහොමදත් බංග්ලාදේශ පන්දු යවන්නන් තමයි මේ ඉනි මේ වැඩි ගෞරව දැනට හිමිව තිබෙන්නේ. 76ට 4ක් කඩුළු බිඳ වැටි අවසන්. රවි පහරක් තරගයේ 16 වන පන්දු ආරේ ක්‍රියාත්මක වුණා. අර දහවලේ ගියාමයි හිරු රැස් නැහැ. තවමත් නැහැ. මේ විස්තර විචාරක මණ්ඩපයේ දිහාවේ පිටිපස්ස රංගිරි දඹුලු විහාරයේ දිහා පැත්තට වෙන අහස් කුස සැහැණ අඳුරේ. දහි වලාකුළු තමයි මෝදුවෙවින් එන්නේ. මේ තාම සිරස්තල ප්‍රවෘත්තිය කොහොමද දන්නේ? 76යි 4යි මන් ලකුණක් ස්ථානගත කිරීම පොයින්ට් කලාපයට. මෙතක්වා නායක දුනිත් වෙල්ලාලගේ සහ රවින්ද සිල්වා අර දැනෙන ලකුණු සංඛ්‍යාවක් රැස් කරගෙන නැහැ. පිටිකරුවන් හැටියට. එක් අවස්ථාවක ලකුණු 30ක් ඉක්මව ලකුණු රැස් කරගත්තා. එක් අවස්ථාවක කඩලු 3යි. දැන් අද තරගයේදී කඩලු 4ක් දවා ගත්තා දුනිත් වෙල්ලාලගේ. ඔහුගෙන් ලකුණු අවශ්‍යයි. රවින්ගේ හොඳ මිනිම ලකුණු 29ක් මේ තරග මාලාවේ. ඊට පස්සේ 25ක් වාර්තා කළා දෙවන තරගයේදී. පළමු තරගයේදී 29යි. පන්දුවර අවසන් 16යි 77ට කඩලු 4යි. මුල්ම සිසිල් පැන් විරාමය මේ සටහන් වන්නේ. ලකුණු 225ක් හඹා යන්නේ ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායම මේ හතරවන තරගයේ ජයග්‍රහණය සඳහා. මුල්ම කඩුල්ල දැවී ගිය රයන් ප්‍රනාන්දු මුස්වික්ගේ පන්දුවේම හමුවේ මොෆුජෙල් ඔහුගේ දෙවන උඩ පන්දුව අතරක ගන්නවා. මේ දැවියන්නේ හරිඳු ජයසේකර හබීබ් ලියන් පන්දුව යවුවේ. ඉන් අනතුරුව ෂෙවොන් ඩැනියල් අරිෆුල්ගේ පන්දුවක් හමුවේ දැවී යනවා. හොඳ ලකුණු 32ක්. ලහිරු දවටගේ හබීබ්ගේ පන්දුවක් හමුවේ ලකුණු නොලබා පිට තරඟ දෙකකදී කඩුළු රකින්න ලකුණු වාර්තා කරගත්තේ නැහැ. ඔව්. දවටගේ නමුත් ෂෙවන් ඩැනියල් ඇත්තටම ඔහු දැවියන මොහොතේදී තාක්‍රමණශීලී ලෙස පන්දුවට පහර දෙමින් සිටියා. පන්දු 34කදී ලකුණු 32, රයන් 8ක්, හරිඳු ජයසේකර ලකුණු 12යි. ලහිරු දවටගේ ඔහුගේ තුන්වන පන්දුව ඔහු ඉදිරියට පැමිණ වේගවත් පහරකට ගියා. අභියෝගය විශාලයි ශ්‍රී ලංකා කණ්ඩායමට. 77යි 4යි. අතිරේක ලකුණු 3යි. හබීබ් ලියන් නැවතත් කඩුළු අතර කඩුළු 2යි. අරිෆුල් ඉස්ලාම් එක කඩුල්ලයි ලකුණු 18කට. මුස්ෆික් හසන් මුල් කඩුල්ල ඉතා ඉක්මනින් දවා ගත්තා සුපුරුදු පරිදි. නවක කැඳවීම මොහිඩින් ටරික් තවමත් ඔහුගේ කඩුළු ලබා ගැනීම ආරම්භ කර නැහැ. කොහොම නමුත් දඟපන්දු යවන්නන් යම් ප්‍රමාණයක පීඩනයක් එල්ල කර තිබෙනවා. ඒ වගේම ඔවුන් හමුවේ දැන් ලකුණු ලබා ගැනීම තමයි ශ්‍රී ලංකා මැද පෙළට ප්‍රධාන අභියෝගය. ඔව්. කඩුළු බිඳ වැටීම පිළිබඳව කිව්වොත් ශ්‍රී ලංකා දඟපන්දය වන්නනුත් තමයි ඒ අතරින් කඩුළු ලබා ගැනීමේදී වැඩි සංඛ්‍යාවකට හිමිකම් කිව්වේ. මේ දාල ප්‍රස්ථාරය ශ්‍රී ලංකා කණ්ඩායම දැනට ඉන්නේ ඉදිරියෙන් ප්‍රස්ථාරේ. නමුත් ඔව් ඉදිරියෙන් කියලා කියන ලකුණු වගේම කඩුළු තෝන් ඉදිරියෙන් ඉන්නේ. හොඳ සම්බන්ධතාවයක් අවශ්‍යයි. ඔව් මීට වඩා වැදගත් වන්නේ මේ අර ආලක මන්දාව කාශ්‍යප රාජ්‍ය දවස එතමත්ම මේක බලකොටුවක් ඒත් එක්කම සෞන්දර්ය නිකේතනයක්. ලෝක මවිතයන් අතරට එක්කාසු වුණු මේ පහළ සිට ඉහළට කොහොමද මේ ජල පද්ධති නිර්මාණය වුණේ කියන එක සමහරුන්ට තවමත් හිතා ගන්නට බැරි තරම් විශ්මය දනවන කාරණාවක්. මනස්කාන්ත පිහිටීමක්. මේ උඩුගෝණයේ සිට ලැබෙන දර්ශනයක්
මෙහි සුවිශේෂී කැපී පෙනෙන චිත්‍ර සහ ඉහළ තාමත් රජමාලිගේ සුන්බුන් නැත්නම් නටබුන් ඉතිරි වී තිබෙනවා. දෙස් විදෙස් සංචාරකයන්ගේ ආකර්ෂණයෙන් නොබඳවම දිනාගත් තැනක්. මේ වගේ දිනවලදී වෙනදා නම් අතිශය විශාල ජනකායක් ගැවසෙන තැනක්. වැස්සහින්ද නෙමෙයි කොහොම නමුත් ජලය මේ කළමනාකරණයක් කිරීම ඉතාමත් හොඳින් සිදු වී තිබෙනවා මේ තාක්ෂණයත් සමග මේ අවට. නැවතත් තරගය ක්‍රියාත්මකයි. ආරම්භ කළේ 17 වන පන්දුවාරයේ ප්‍රථම පන්දුවටම ලකුණක්. ලෝක උරුම ස්ථානයක්. අතිශය සුන්දර සංචාරක ඉල්ලුම වැඩි ප්‍රදේශයක්. කොහොමත් මේ අවට සංචාරක ඉල්ලුම වැඩි. වාරි කර්මාන්තය එතකොට නටබුන් ආශ්‍රී විභූතිය ඒ අතරතුරේදී බැක්වර්ඩ් ඩ්‍රයිව් පහර පසුපස පාදයේදී ඒ වර හොඳින් පන්දුව නිසි හොඳ පන්දු බාර දීමක් තිබුණා නම් යම් අකරතැබ්බයක් අනුතුරක් සිදුවන්නට තිබුණ ඉඩකඩ වැඩි. නමුත් රවින් වැදිරමින් තමන්ගේ සීමාව වෙත සලකුණු කරගත්තා ගමන් මග හානියක් නැහැ. වඩා වැදගත් වන්නේ එක එල්ලේ දෙවන ලකුණ වෙනුවෙන් කැඳවීම ලැබීම සහ එයට අනුගත වීම. ඒ නිසා පන්දුව ලැබෙන විටත් පන්දු යවන්නාට රවින් ඔහුගේ සීමාවට පැමිණ අවසන්. ඔව් දෙදෙනා කිසිම පැකිලීමකින් තොරව ලකුණු දෙක එක අකණ්ඩව ධාවනයේ යෙදුණා. පොඩ්ඩක් හෝ පොඩි හැලහැප්පීමක් නැත්නම් බිඳ වැටීමක් සිද්ධ වුණා නම් තත්ත්වය වෙනස්. නැවතත් බැට් පහර. බලන්න වේගෙන් ලකුණු රැස් කිරීමට අවශ්‍යයි. එයට අනුගත වෙන්නේ අවදානම අවම කරමින්. මේ තමයි සිදුවිය යුත්තේ. ඉතාමත් හොඳ සැලැස්මක් ක්‍රියාත්මක වෙමින් පවතිනවා පිටිය මැද. රවින්ට හැකි අවශ්‍ය ඕනෑම මොහොතක විශාල පහරකට යන්නට. වරත් ස්ථානගත කිරීම ඉතාමත් හොඳින්. ප්‍රථම ලකුණ වේගෙන් දෙවන ලකුණ ඉඩක් නැහැ. මේ තමයි හරිත විය යුතුව තිබෙන්නේ. විශාල පහරවල් බැරි නම් එක ලකුණ බැගින් හෝ ලබා ගන්නට උත්සාහ කළ යුතුයි. නිලකුණු පන්දු හැකිතාක් අඩු කිරීම තමයි මෙහිදී වැදගත්. මොකද මේ බංග්ලාදේශ 19න් පහළ ඉනිමේ නිලකුණු පන්දු 159ක් වාර්තා වුණා. ඒ විශාල සංඛ්‍යාවක්. මේ ප්‍රශ්නයම ශ්‍රී ලංකා ක්‍රීඩකීන්ට පෙර තරඟවලදී සෑහෙන තදින් තිබුණා. පන්දු යවන්නේ රෝමන් නොයන්. ඉවර ලකුණක් නෑ. ශ්‍රී ලංකා පාර්ශවයෙන් සාර්ථක පන්දුවාරයක්. ඒ තරගයේ ක්‍රියාත්මක කළ 17 වන පන්දුවාරය 82යි කඩලු 4කට. හොඳ පන්දු යන්නන්ගේ සංකලනයක් සහ බලයනියක් ක්‍රියාත්මක වෙමින් පවතිනවා බංග්ලාදේශ 19න් පහළ කණ්ඩායම වෙනුවෙන්. ඒ වගේම ලකුණු අතර සිටින පවන් පතිරාජට එකතු වී සිටින්නේ රවින්ද සිල්වා. අපි දන්නවා ඒ දකුණතින් පිත්තහසුරන රවින් උපනායකයා හැටියට කතරම් විශාල පීඩනයක් එල්ල කරන්න පුළුවන්ද කියලා පන්දු යවන්නන්ට ඔහුගේ සුපුරුදු ක්‍රීඩා විලාසය ක්‍රියාත්මක කළොත් හරිත අර අඳුරු ගතිය තව මදක් වැඩි වී තිබෙනවා දැන් ක්‍රීඩාංගණය පුරා. 82.4යි. ඩ්‍රයිව් පහරේ වර එක්ස්ට්‍රා කව කලාපයේ දෙසින් ප්‍රථම ලකුණ වේගයෙන් බලමු පන්දු රකින්නත් වෙනවා. වේගයෙන් පන්දුව ඩැහැ ගැනීම සඳහා ඔහුගේ උපාය සාර්ථකයි. ඉතාමත්ම හොඳින් පන්දුව රැක්කා. තරික් තමයි පන්දුවට පැමිණියේ ඩීප් කවර් සිට. හබිබ් ලියොන් පන්දු යවන්න. ඔහු එල්ල කළ 6 පහර මුල්ම පන්දුවෙන් පැමිණි විගස ඊළඟ පන්දුවේ දැවි ගියා. ඊට මොනවා කරන්නද ඒ වෙලාවේ හැටියට? අවසන් පන්දුව නිර්මාණය වී ගෙන ආකාරය මම සඳහන් කළේ මේ ප්‍රධාන ක්‍රීඩා මණ්ඩපයේ ඉහළින් අහස්කුස ඩ්‍රයිව් පහරට ලකුණක් නෑ පතිරාජගේ. පවන් පතිරාජ ඉතාමත්ම හොඳ පන්දුවක්. ඉතාමත් හොඳින් විවිධත්වය සහිතව
පන්දු සංකලනයක් ක්‍රියාත්මක කරනවා. සහ ඔහු තමන්ගේ මැණික් කටු හොඳින් චලනය කරනවා. පවන් පතිරාජ හොඳින් සීමාවේ සිටියා ඒ අවස්ථාවේ තජිබුල් ඉස්ලාම්ගේ උත්සාහය පරාජය කිරීමට. ලකුණක් නෑ. තාමත් මේ පන්දුවාරේ පන්දු 3ක් තුල එක ලකුණක් පමණයි. පවන් පතිරාජ පන්දු 24කදී ලකුණු 14ක් ලබාගෙන. Habib Leon left arm over the wicket තන්තෙන්. කෙටි පන්දුවක් ලැබුණොත් පවන් පතිරාජගේ ස්ථානගත කිරීම ඉතාමත්ම හොඳයි. ඔහු හොඳින් කියවන්න ඔහු පෙර පාදයට පැමිණියොත් බොහෝ විට හිමින් තට්ටුවක් හිමින් තල්ලුවක් පමණයි. ඔහු බලාගෙන ඉන්නේ කෙටි පන්දුවක් ලැබෙන තුරු සමහර ඒවා කෙටි පන්දුමක් නොවේ. එය ඉතාමත්ම ඉක්මනින් ඔහු පසුපස පාදයට ගොස් පරිවර්තනය කර ගන්නවා තමන්ට පහසු පන්දුවක් බවට. දැන් රවින් තමත් හොඳින් ඉක්මන් ලකුණ තේරුම් බේරුම් කරගත්තා. තමත් හොඳ ස්ථාවරයක් එහි පෙන්නුම් කරන්න. පන්දුවර 18ක් අවසන්. ලකුණු සංඛ්‍යාව ලකුණු 85යි. මුල් පන්දුවර 10 දී බංග්ලාදේශ 19න් 15 කණ්ඩායම ලකුණු 41යි කඩුළු 2යි. ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායම ලකුණු 45යි කඩුළු 2යි. මේ අඳුර දකින්න වාරයක් පාසා බංග්ලාදේශ ක්‍රීඩකයන් ඉතාමත්ම ඉක්මනින් තමන්ගේ පන්දු යැවීම ක්‍රියාත්මක කරනවා. මොකද මේ වන විට තිබෙන ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම වලට අනුව 106ක් ලකුණු පූර්වයේ තිබිය යුතුයි. හැබැයි තියෙන 85යි ශ්‍රී ලංකා කණ්ඩායමට. තව පන්දුවර දෙකක් ඇතුළත ලකුණු 10ක් ලබා ගත්තොත් මේ පරතරය සෑහෙන අඩු කරගන්න හැකියාවක් තිබෙනවා. කඩුළු අතතිව සිටිය යුතුයි. මේ කඩුළු බිඳ වැටීමත් එක්ක තමයි දෙවන කඩුල්ල බිඳ වැටෙන විට තිබුණාට වඩා එක් වරම තුන්වන කඩුල්ල බිඳ වැටීමත් එක්ක ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම ලකුණු 20කින් එහෙම වුණා. හරියටම කිව්වොත් 19කින්. ලකුණු 19කින් පරතරය වැඩි වුණා. කඩුල්ලක තියෙන වටිනාකම. මේ ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම ඉතාමත්ම සංකීර්ණ ක්‍රියාවලියක්. ඒ නිසා මේ තරමක් න්‍යායාත්මක පහදා කියා දෙන්නට හරි අපහසු. ඊට පහසුම වැඩේ තමයි පරිගණකයේ අදාළ ඇප්ලිකේෂන් එක ලබාගෙන මෙන්න මේ ඉලක්කම් ටික දාන්න. ඊට පස්සේ ඔබට උත්තරයක් එයි. ඒක උත්තරයට බාර ගන්න. අර සාමාන්‍යයෙන් කියමන් කිහිපයක් තිබෙනවා. Z ස්කෝර් එක, විදුලි බිල සහ ඩක්වර්ත් ලුයිස් හදන හැටි කාටවත් හිතා ගන්න බෑ කියලා. වරත් ආරක්ෂාකාරී පහර පෙරපාදී. ඉතාමත් ඉක්මනින් ඉතාමත්ම යහුසුළු වුන් පන්දුවාරේ ක්‍රියාත්මක කරනවා. ඔවුන් දන්නවා කඩේම කොතනද තියෙන්නේ පන්දුවාර 20 දී නිසා 20 ඉක්මනින් පරිපූර්ණ කිරීම තමයි ඔවුන්ගේ බලාපොරොත්තුව. අවසන් වන්නේ තරගයේ ක්‍රියාත්මක කළ 18 වන පන්දුවාරයේ 85යි. තරඟාවලිය පැරදිලා. නමුත් ඔවුන් තරඟකාරී වන්නේ ඔවුන්ගේ අභිමානය නැවතත් බේරා ගැනීමට. බලන්න පිටුපස අහසේ යම් ස්ථානවල නිල් අහස පේනවා. අර බටහිර අහසේ වැහි බලාකුළු වැඩි. ඔව් මේ දකින අහස ඒ තරම්ම අඳුරු නෑ. මේ ලකුණු පූර්වාන්තයේ දෙසින් ක්‍රීඩාගාරාන්තයේ දෙසින් තමයි අඳුර නිර්මාණය වී තිබෙන්නේ. කොහොමදත් මේ මොහොතේ ස්ථානගත කිරීම සුපිරි. ඉතාමත් හොඳින් කල්යල් මැනෙන්න කරන ලද පහරක්. මනස්කාන්ත පහරක්. පන්දු වෙන ගමන් රේඛාව වෙත ගොස් සකසාගෙන ඒ පහර එල්ල කළේ. කලබල වෙන්න උවමනා නැහැ. ඔව් මේ පන්දුවාර 20 පිළිබඳව හිතේ තියාගෙන ක්‍රීඩා කරනවට වඩා ශ්‍රී ලංකා ක්‍රීඩකයන් උත්සාහ කළ යුත්තේ මොකද දැම්මම වැස්ස නම් වැටෙන එකක් නැහැ. ඒ නිසා කලබල විය යුතු නැහැ. වැස්ස ගැන අහස ගැන කම්පා වෙමින්. රවින් Good going boys, Shabash boys.
මේ දෙදෙනා අතර සම්බන්ධතාවය දැන් ලකුණු 26ක් හැටියට වාර්තා වෙනවා. boy. 6 වන පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ දෙදෙනා පිටියේ එකතු වීමෙන් අනතුරුව. මන් ලකුණක්. මෙවැනි ලකුණු වාර්තා වීම හරහා එක දිගට උන්ට පන්දුවර 10ක් මේ ආකාරයට පිටියේ රැඳී සිටින හැකියාවක් තිබුණොත් පන්දු යවන්නන්ටත් ඒ පීඩනය එනවා. උන්ගේ අර කඩුළු දවා ගැනීමේ අභිලාෂය මගහැරී යන ආකාරයක් යනුව පෙනී යනවා. ඔවුන්ට ඊට පස්සේ තියෙන ලකුණු ලබා ගැනීම නතර කර ගැනීමේ අභිලාෂය සහ අර මානසික ජයග්‍රහණය නෑ. තමන් මහන්සි වී පන්දු යවනවා, පිටිකරුවන් රිසිසේ පහර දෙනවා. අන්න එතකොට අර මානසික යුද්ධයේදී ඔවුන් මානසික බිඳ වැටීමකට ලක්වන්නට නියමිතයි. ඉක්මන් ලකුණකට ඉඩක් නෑ. පවන් පත්‍රාජ පිටියේ පන්දුවට පහර දෙන්නේ. ජයකර ක්‍රීඩකයන් හඳුනා ගැනීම. සමහර පන්දුරකින් දක්වන ක්‍රියාශීලීත්වය ඉතාමත් හොඳින් ඔවුන් හඳුනාගෙන තිබෙනවා. පසුබිමින් ඇසෙන හඬ ඔබට බොහෝ තොරතුරු කියනවා ඇති. කෙටි පන්දුවක් ගත්සැනින් එය කෙල්ම ස්වීප කව කලාපේ. ප්‍රිය හිතවතුනි, තරගයේ නිමාව දකින්නේ පන්දුවර 20. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 92යි කඩලු 4යි. දක්වත් විස් ගණනය කිරීම නම් 108යි. කෙසේ වෙතත් තරගයේ ක්‍රියාත්මකයි. දැන් මෙතැන් සිට කෝසල සුරේෂ් චන්ද්‍ර සමගින් රකී සිම්ස් ඔබ අමතයි. So thank you, Dinesh. So 20 overs completed. It's a 92 for 4. 6 runs off that last over. At this stage, Bangladesh were 70 for 2. Sri Lanka well ahead, but they've lost 2 extra wickets. Required run rate 4.43. Pathiraja once again settling in well. Goes for the pole. It's in there. Will fall over. Short of that fielder. Didn't get much power behind that one. You don't see him playing those shots quite often. Pathiraja. Ravin De Silva on 21 of 23. He's got his runs rather quickly. Sri Lanka have to watch out for the Duckworth and Lewis as well. There's a cloud cover surrounding the grounds. Well, they can't afford to lose any more wickets if there is some threat of rain. But at the moment, it's getting dark. But we haven't seen the dark grey clouds coming in. 108 is what Sri Lanka should be at the end of 20. So Sri Lanka behind the ball at the moment. Interesting characters, isn't it, this Duckworth and Lewis? They've done so much damage to cricket, is it? Yes, certainly. But we could call it on games that are rain affected by rain or bad light. It's also made the game a bit interesting sometimes. You know, puts the pressure on the batsman, especially or the field inside. You know, they cannot lose wickets. They have to get runs. So it makes the game a bit interesting. Lovely boy. Like what we're having now, Sri Lanka have to get much runs as possible without losing a wicket. Oh, Ray. Era khub balo. Shabash, Arif bhai. Ariful Islam has been fairly okay. He's got a wicket for 21. This is his 4th over. No run, Seb. And he gets his overs in very quickly, isn't it? That's the key. That's the end of another over. 95 for 4, Sri Lanka. If you're just joining our coverage on Supreme TV or logging on to the Supreme TV social media platforms or the Sri Lanka Cricket social media platforms, this is game 4. Sri Lanka versus Bangladesh under 19s. Sri Lanka already 3 up in the series. But in today's game, Bangladesh winning the toss, electing to bat first, making 224. A top score of 52 by their captain. Ably supported by a couple of 30s and 20s down the order. Well, on the other hand, Sri Lanka, in reply, 95 for 4. This has been a decent partnership between these two. They came in around this, they were 60 for 4 at one time, Sri Lanka.
And they are trying to rebuild things. Pawan Pathiraja is the man in form, the leading run scorer in this series. And he's been joined by Ravin De Silva, who's looked good from the moment he's come in. He's got 23 of 28. He's dominated this partnership. But the Bangladeshi bowler, especially Leon, Habib Leon, has been very economical. And now it's Nyon, Nayon rather, doing the duties for the Bangladeshis. Just another single, 96 for 4, Ricky. What do you think? How do Sri Lanka take it from here? Yes, I think their initial target will be that Duckworth and Lewis, especially with that cloud cover coming in. That will put a bit of extra pressure on the batsman. I think Pathiraja has to try to give Ravin De Silva the strike much as possible. Because if Sri Lanka are to get a couple of boundaries and get the runs, it has to come off the bat of Ravin De Silva. I think Pathiraja is a more accumulator of runs. He'll push the singles, push the twos. That's his job. So he must not play too many dot balls. Give it back to Ravin De Silva. So looking at the batting to come for Sri Lanka, we obviously will see Dunit Vellalage coming in next. And then we have Vinuja Rampal. Manju Sahan, they can bat. Yes, and not forgetting Danal Hemanand, who is very capable with the bat as well. And Sasanka Nirmal, the batters to follow. They have batting deep down, like I mentioned earlier. And if they keep wickets intact, I think if the game goes on to the 50th over, and if there is a full game, Sri Lanka will feel they are in control of this run chase. Well, I'll tell you one thing, Ricky. If Sri Lanka bats 50 overs, they will definitely win the game. End of the over, 97 for 4. So there you go, that's the scorecard. Chandrasekhar out for 12, Ryan Fernando for 8, Shimon Daniel, he looked the best so far, he was out for 32. Davatage gave his wicket away, he was out without scoring. Ravin De Silva has been impressive, 24 of 29. Vellalage, Vinuja Rampal, Wanija Kumara, Danal Heyman and Sasanka Nirmal. They all can handle the bat quite well. So Sri Lanka bats deep. So the Duckworth Lewis will hover around the Sri Lankan batters, but I don't think they need to really think much about it. They need to make sure that. And this time Ravin De Silva comes down the track. Good shot. Super shot. Went inside out on that occasion. Picked the correct ball, because that is a ball that Islam gave a little bit air. There you can see there. It gives it a little bit air, and Ravin De Silva saw that, made up his mind, came down the track, and perfect execution. Yes, I mentioned a while ago, he's the one that can get the boundaries for Sri Lanka, so he has to get much as the strike as possible. Good, this is good. A boundary and a quick single. They need to keep things rotating. Now, what does Pawan Pathiraja do? Because he now needs to realize that Ravin De Silva is the batsman who is more settled in this partnership. He's the key in this partnership, and he needs to work around him, work the single around, make sure that he rotates a strike with Ravin De Silva, and give Ravin De Silva the opportunity to bat in the manner that he's doing at the moment. Yes, this will work a lot on the young man's temperament to see how we adjust, see how we pass through this passage. Certainly you could see some pressure on his face as well, with the bowler rushing in, getting his overs in quickly. A single will end over number 23 of the Sri Lankan run chase, 103 for 4. Bangladesh rotating their bowlers around. Vellalage, the captain, now with the pads on. There you go. That's the
dark clouds. This is coming in from the pavilion end, or the main pavilion end. Noyan continues. Much better by Pathiraja. Single off the very first delivery. So he's going to bat at a strike rate around 50-60. That's his strike rate we have seen over the last couple of games. So this is the Bangladesh bowling so far. A wicket for Hassan, 2 for Leon, 1 for Islam. They will look for 2 here. 2 is the call, but no, they'll have to settle with 1. So looking at the Bangladesh bowling, got a few options left. I'm a bit surprised that the captain has not brought Hassan in just for 1 or 2 overs. Maybe just to break this momentum, trying to rush the batsman a bit with pace. To me, Leon has been the impressive bowler. He turns it both ways. It's a partnership of a 42 now, unbroken. Good batting. And De Silva has dominated that partnership. He's got the 30 out of the 42 runs. And for once, we're seeing Ravin De Silva bat with a lot of confidence, isn't it? Yes, it has been his best innings so far in this series, without doubt. 31 of 34. Hope the young man, the vice captain, can go on and make it big. He's contributed with the ball, he's contributed in the field. He's a good all-rounder cricketer. We don't see Pathiraja using his feet much, isn't it? He just nudges it around, uses the crease, gets back really well deep into his crease. But rarely will you see him coming down to the spinners and driving towards long off and long on. Like you mentioned, preferable areas are the square of the wicket region. .107 for 4, 24 overs completed. This is the bowling options that Bangladesh have. Good going. There you go. A lot of overs. Tariq was the expensive out of the lot, but Hassan, Leon, Islam, they've been good. Noyan has been very economical, but Habib Leon, 8 overs, 2 for 33. He's only got 2, so the captain may be holding him back. I would like to see Hassan coming in for 1 or 2 overs. And just as we speak, it's pace. 43, the best partnership so far between Pawan Pathiraja and Ravin De Silva. We had Shevon Daniel and Pawan Pathiraja having 32. But this pair needs to go on. Yes, sir, Ravin De Silva 31 out of that 43 of just 34 deliveries. So he's the main star for Sri Lanka now. He has to bat as long as possible. He has to control this innings. Bangladeshi coaching staff, a smile on their faces as well. So Tariq, who didn't have a decent start to his spell, starts his 3rd over. I just wonder, with the fast bowler on at the moment, with the light fading a bit, the umpires will definitely have a watchful eye. Still, it's good enough for play, certainly. But they will certainly be looking around more often than not with the fast bowler operating. Oh, that's a good shot delivery, going for the pull. Just too quick for him. The ball whizzed past his nose. Good aggression from the fast bowler.
Well, he was not in a good position to pull that anyway. You could see him sort of trying to just hit it, drag it down. Ricky, you said it passed his nose, Yes, but it went over it. that's what I thought in the initial. Once I got the replay, it went well over him, isn't it, Kosala? Well, Ricky, I think you... Well, I hope you've not had too much to eat. Well, that's the advantages of being short as well, Kosala. More often than not, you'll get a lot of extras. You can see the ground staff is ready. They're seated besides the covers. As always in Sri Lanka, around the country, the ground staff doing a superb job. And Very alert. not forgetting that they're also in bubbles. Oh, plays it up Ashley as he cleared the field. Yes, he has. Very lucky there. Well, he was trying to play on the up on that occasion, but his weight transformation was on the back foot, and that's why the ball went up in the air. He was not in control of that shot. There you go. You see? Head up in the air, the weight on the back leg. Yes, his front foot doesn't really go stretch out. We haven't seen that. Neither does he come down the track to the spinners or against the fast bowlers. Likes to stay in his crease and play the ball on the up. Play it on length. That's a good looking shot. Just a single though. Quickly done. There you can see Ravindra is on his toes, getting on top of that delivery and playing that square cut. Always in control. Yes, the required run rate slightly creeping up. It has gone up to 4.57 now. Well, Sri Lanka wouldn't mind it going down to 5 as long as they keep wickets intact and they have a few batters to come in. But Pawan Pathirajan needs to start rotating that strike. He just cannot allow dot ball by dot ball to go by. Again, another dot. 25 overs come to end the halfway stage. Sri Lanka 110 for 4, chasing 225. They need another 115 from the remaining 25 overs. බොහොම ස්තුතියි කෝසල සහ රිකි. දක්වත් ලුයිස් පරතරය සෑහෙන්න අඩුවී තිබෙනවා. පන්දු ඕවර 25 අවසානයේදී බංග්ලාදේශය ලකුණු 93යි කඩලු 3යි. ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායම 110යි කඩලු 4යි. ලකුණු 64 දී 4 වන කඩුල බිඳ වැටුනේ. එතෙන් සිට දැන් 110 දක්වා පැමිණ තිබෙනවා. ඉතාමත්ම විශ්වාසයෙන් හොඳ සංකලනයකින්, ඒ කියන්නේ කළමනාකරණයකින් සහ දිගු ඉනිමක් බලාපොරොත්තු වෙයි. නව පන්දුවරේ ප්‍රථම පන්දුවර ඩ්‍රයිව් පහර ලකුණක් නැහැ. රවින්ද්‍ර සිල්වා ඔහුගේ සුපුරුදු දස්කම් දක්වන ආකාරයක් පෙන්වුම් කරන්නේ. අහස hina වෙනවා. අපි බලන් ඉන්නවා. රොමන් නොයන් පන්දිය වන්නේ ඩ්‍රයිව් පහට ලකුණු දෙකක් මේ තරගමාලාවේදී රවින්ද්‍ර සිල්වා වාර්තා කරන හොඳම ඉනිමේ මේ ඔහුගේ මිඩ පෙරාතුව තිබුණු ලකුණු 29ක් ලබා ගැනීම අත්‍යවශ්‍යම මොහොතක ඔහු ක්‍රියාත්මක වීම ආරම්භ කොට තිබෙනවා. ඒක තමයි වැදගත්. මේ තරගයේ නායකයා සහ උපනායකයා ලකුණු ලබා දුන්නා ප්‍රතිවාදී කණ්ඩායමට. කෙටි පන්දුවට නිසි පිළිතුර බැක්ෆුට් ඩ්‍රයිව් පහර පන්දු දෙනවා ස්වීපර් කව වෙත ප්‍රථම ලකුණ. ලකුණක් පමණයි. හොඳ පන්දු රැකීමක්. ග්‍රවුන්ඩ් ෆීල්ඩින් වලදී කියන්නේ හතර සීමාව අභියසදී ශ්‍රී ලංකා ක්‍රීඩකයන් අද තරමක් පසුබෑමක් පෙන්눔 කළා. හොඳින් පන්දු රැක්කේ නැහැ. ඒ වෙනුවට බංග්ලාදේශ පන්දු රකින්න නිතමත් මැනවින් දැන් රත් පැහැ අහසක් ක්‍රමක්‍රමයෙන් නිර්මාණය වන්නේ. රාස්සිගේ යවුවම නෙවෙයි තවමත් එනම් කාගේද? අවුව නෙමෙයි. හිමිකම් කියන්න හදන්නේ ඔයා. 114යි. මේ වෙනස්ම ආකාරයක ලකුණු ලබා ගැනීමේ රටාවක් සහ සැලැස්මක් ක්‍රියාත්මක කිරීමක්. ඔවුන්ට එය අභියෝගයක් වුණා. ඔවුන් අභියෝගයට සෑහෙන හොඳින් මුහුණ දීලා තිබෙනවා. ලකුණු 50ක අභියෝගයක් සම්බන්ධතාවයක් සමවන්න.
මෙන්න මේක තමයි මේ දෙදෙනාගේ විශේෂත්වය. කඩළු අතර ඉතාමත්ම හොඳින් දිව යනවා සහ ඒ දිව යාමට අවශ්‍ය තරම් හොඳ තැන්වලට පන්දු ස්ථානගත කරන්නට ඕන උපායශීලී. විශේෂයෙන් පිටිකරුවාගේ පිටිකරන සීමාවට පසුපසින් ඔවුන් ලකුණු ලබා ගත්තේ හරිම අඩුවෙන්. මේ ලකුණු 51ක ගමන් මගේ රවීන් තමයි ප්‍රමුඛයා 37ක්. ඩ්‍රයිව් පහර වයිඩ් ලෝන් ඕෆ් කලාපෙට ප්‍රථම ලකුණ වේගයෙන් හොඳින් පන්දු රැක්කේ නැහැ. පිටතර පෙරත් සඳහන් කළා මිස්ෆීල්ඩ් අතපසුවීම් වලට ලකුණු ලබා ගැනීම තරමක් අවදානම් බව. පන්දු 26ක් අවසන් 116යි කඩළු 4කට. නිතරම මේ තිබෙන තමන්ට තිබෙන අභියෝගය ලබාගත යුතු ලකුණු සංඛ්‍යාව මෙවැනි කාරණා පිළිබඳව දැඩි විමසිල්ලෙන් මේ පිටිකරුවන් දෙදෙනා පසුවනවා. මා දුටුවා හැම නිතරම පාහේ ඔවුන් ලකුණු පූර්ව දේශ අවධානය යොමු කරනවා. ඒ දිහා බලාගෙනයි ඔවුන් ලකුණු ලබා ගැනීම සිදු කරන්නේ. දැන් යම් හේකින් ඔවුන් ඩක්වර්ත් ලුයිස් න්‍යායට අනුව ලකුණු සංඛ්‍යාවට වඩා ඉදිරියට ගියන් පස්සේ එතෙන් සිටත් ඉතාමත් ඥානාන්විතව ලකුණු රැස් කරගත යුතුව තිබෙනවා. කඩළු අතැතිව සිටීමේදී මේ ලකුණු ලබා ගැනීම උන්ට වඩාත් පහසු වෙයි කියන අදහසේ මම සිටින්නේ. ජයග්‍රාහී සීමාව කඩේම පසුවන තුරු තමන් ලබාගත් ග්‍රහණය කිසි විදිහකින් කිසිම බුරුලක් නොදිය යුතුයි. මිඩෝන් මිඩෝෆ් ක්‍රීඩකින් යාරතිය ඇතුලේ. පදිරාජගේ පහර කෙලිම ෆයින් ලෙග් වෙද. ඉතාමත්ම අඩුවෙන් තමයි ඔවුන් දෙදෙනා පිටිකරන සීමාවෙන් පසුපසට පහරවල් එල්ල කළේ. නිතරම තමන්ගේ ඉදිරියට පහරවල් එල්ල කරමින් ලකුණු ලබා ගත්තා. වී හැඩේ තමයි බොහෝ විට ඔවුන් උපයෝගී කරගත්තේ. හොඳ ස්ථාවරයක් ගොඩනගා ගන්න තිබෙනවා. ඔහුගේ උපරිම අත්දැකීම් සහ හැකියාව උපයෝගී කරගත් ආකාරයක් පෙන්눔 කරන්නේ. නායකයා නැවතත් ඔහුට උපදේශක් ලබා දෙනවා. මෙවැනි දේ විය යුතුයි. මෙහරබ් හසන් මොහියුඩින් ටරික් මේ තරඟාවලියේ මුල් වතාවටයි පිටිය මැද ක්‍රියාත්මක වන්නේ. එනිසා ඔහු පිළිබඳ තරම් අධ්‍යයනයක් තිබෙන්නේ නැහැ ශ්‍රී ලංකා 19 පිටිකරුවන්ට. නමුත් ඔහුගෙන් තරම් තර්ජනයක් එල්ල වූ බවක් පෙන්눔 කරන්නෙත් නැහැ මේ දක්වා. ඇත්තටම ලකුණු 64ට කඩළු 4ක් මෙඳ වැටි 225ක් යන ගමන මේ තැනකට ගෙනෙන්නටත් මේ පිටිකරුවන් දෙදෙනා තුළ තිබිය යුතු ඉහළ මානසික ධාරිතාවයක්. ඔවුන් ඉතාමත්ම හොඳින් මේ පරිහරණය කරනවා. තවත් ඉක්මන් ලකුණ පන්දුව පොයින්ට් කලාපයේ වෙත. ලකුණ රවින්ට 38යි ඔහුට. ඒත් එක්කම මේ පවන් පතිරාජ මම දකිනවා අනාගත ඉතාමත්ම විශිෂ්ට ටෙස්ට් පිටිකරුවෙකුගේ ගති ලක්ෂණ. මොකද ඔහු තුළ තියෙන සංයමය, ඔහු තුළ තිබෙන දරා ගැනීම. මේ අවුරුදු 17 18 වයසේදී මේ තරම් ඉවසන්න පුළුවන්ද කියන එක සෑහෙන වැදගත්. මොකද පන්දියවන්නන්ගෙන් එන පීඩනය, ඔවුන්ගෙන් මතුවන යම් යම් ඉරියව් මේ සියල්ලට දෙන්නම් බැටේ න්‍යායෙන් පිත්ත ඉහළට ඔසවන්නට හිතෙන කාල සමය. නමුත් පවන් ඔහුට ඒ කිසිවක් අදාළ නැහැ. ඔහු විශ්වාස කරන්නේ Taman ගැන විතරයි. ලකුණකට ඉඩක් නැහැ. කතාවක් තියෙනවනේ හීන් සැරේ කියලා. හැම සැරේටම වඩා හරි ප්‍රබලයි. අන්තර සාමාන්‍යයෙන් කියන ඔබට හදිස්සිද? එමනම් හිමින් යන්න කියලා. හොඳ කණ්ඩායම් හැම්ගීමකින් යුතුව ඔහු පිටිකරණයේ යෙදෙන බවක් පෙනෙනවා. පන්දු රැකීමේදීත් ඒ ආකාරයෙන්මයි. ඔහු පන්දුර පහර දෙන්නේ 225ක් වෙනුවෙන්. ඩ්‍රයිව් පහර මනරම් නමුත් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. අයිච් මොල්ලා පන්දුව රැක්කේ. රවින් එහා පැත්තේ සිට නිරන්තරයෙන් පවන්ව දිරිගන්වනවා. ඔහුගේ මානසික තත්ත්වය හොඳින් පවත්වාගෙන යාම සඳහා ආශ්වාසයක් ලබා දෙනවා. මොකද 11ක් වට කරගෙන ඉන්න විට ඔහුට තිබෙන එකම සහනය අනෙක් අන්තයේ ඉන්න තමන්ගේ සහෝදර පිටිකරුවා විතරයි. 27 වන පන්දුවාරයේ පන්දු 5ක් යවා අවසන්. මේ පන්දුවාරයේදී ලකුණු 2ක් පමණයි ලබා ගත්තේ. ඉවරත් ෆයිනල් කලාපේ හොයා ගන්නවා පදිරාජ. ලකුණ
සමගින් පන්දුවාරයෙන් නිමාව දකින්නේ තරගයේ ක්‍රියාත්මක කළ 27 වෙන්න 119යි එවිට. තාන්තන් සාර්ථක මේ කාර්යභාරය ඉටු කරනවා. හැකි සෑම අවස්ථාවකදීම ලකුණු ලබා ගැනීමට යොමු වෙනවා. දුර්වල පන්දු ලැබෙනවා අඩුයි. ඒ නිසා ඔවුන්ගේ පිටිකරණ ඉතාමත් සීරුවෙන් ඉදිරියට ගෙන යන්නේ නිවැරදි ආකාරයට. ඒ අතරේ මම නිකන් මගේ ඉස්සර අහස් කුස දිහා බැලුවා. හොඳින් එළිය වැටුණු වලාකුළු, අඳුරු වලාකුළු, මදක් එළිය වැටෙනු වලාකුළු සුපිරි චිත්‍රණයක්. සියල්ල තියෙනවා. ටිකක් පහළ තමයි තියෙන්නේ මම කියපු දර්ශනය. මොකද මේ ලැබෙන රූපවල තියෙන වැඩිපුර නිල් අහස. ලකුණු 121ක් ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම ඉන්නේ 119. අපි සීගිරිය පැත්ත දිහා බලන්නේ එහෙම නැත්නම් ලකුණු පූර්ව දිහා බලනකොට වම්මත පැත්තෙන් ඉබ්බන් කටුව වැව ඒ පැත්තේ අහසේ තමයි ඔය මම කිව්ව චිත්‍රණය වඩාත් හොඳින් තියෙන්නේ. බලමු ලැබෙයිද කියලා. ඉක්මන් ලකුණකට උත්සාහ කළා. එතන ලකුණක් නැහැ. පවන්ගේ තීරණය හරවා යවනවා. ඉවර රවින් තේ පිටිකරුවට සායන පීඩනයක් එල්ල කරමින් පන්දු යැවීම සිදුවන්නේ. දැන් නැවතත් අර අඳුර වැඩි වුණා. පැමිණි වේගයත් මදක් අඩු වුණා. ලකුණු ස්වීප් පහර පන්දුව මිඩ්ගට් කලාපයේ දේශීන් උඩ පන්දුවක් බවට පරිවර්තනය වනවත් සමගම මෙතෙක් ගොඩ නැගූ එයාගනා වටිනා විශිෂ්ට සමඳතාවයේ නිමා කරනවා. පන්දු කිහිපයක් තිස්සේ මේ පිටිකරුවාට ලකුණු ගලාගෙන ආවේ නැහැ. ඒ නිසා ඔහුගේ මනස මදක් සෙලවෙන්නට ඇති. පන්දුවේ ගමන් මඟ හරහා යන්නට තීරණය කළා. තීරණය ශ්‍රී ලංකා ගමන් මඟ හරහාට ලකුණු 26ක් ලබා සිටියේදී පවන් පිටියෙන් ඉවතට හොඳින් පන්දුව වෙත දිනිත් තියාගෙන හිටියා. මම හිතන්නේ ටරික් උඩ පන්දුව රැකගත්තේ. ඔහුගේ ලකුණු ලබා ගැනීමේ වේගය ඔබ පැවසු පරිදි මදක් අඩාල වුණා. කොහොම නමුත් අගය කළ යුතු සේවයක් ලකුණු 26ක්. පවන් පතිරාජ ඒ දැවී ගිය ක්‍රීඩකයා දැන් පිටියට කණ්ඩායමේ නායකයා දුනිත් වෙල්ලාලගේ ඔහුටත් පිත්තෙන් දැනෙන හැඟෙන යමක් මේ තරගමාලාවේදී කරන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අද නායකයාට උපනායකයාට මෙතෙන් සිට විශාල වගකීමක්. නියත වශයෙන් ප්‍රබල පිටිකරණයක යෙදෙන්න ඕනේ. අපි මීට පෙරත් දුටුවා පන්දු යවන අවස්ථාවේදී ශ්‍රී ලංකා 19 පහළ කණ්ඩායම ප්‍රතිවාදී කණ්ඩායමේ නායකයා සහ උපනායකයා එක්ව ලකුණු රැස් කළා. දැන් ඒ තත්ත්වය නැවතත් උදා වී තිබෙනවා. උපනායකයා සහ නායකයා පිටිය මැද ලකුණු රැස් කිරීමේ අවස්ථාව දැන් කඩුල්ල බිඳ වැටුණා. ඩක්වර්ත් ලුයිස් 137 දක්වා ඉහළ ගියා. 119 121 තිබුණේ. ඉතාමත්ම ඉක්මනින් මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම ඉහළ ගොස් 137 දක්වා බලන් ඉදිරියට පාටම ගණන වැඩි වුණා. 119යි ශ්‍රී ලංකා ලකුණු පූර්ව ඩක්වර්ත් ලුයිස් පූර්ව 137යි. ලකුණු 15 බැගින් අවස්ථා දෙකකදී ලකුණු රැස් කරමින් මේ තරඟාවලියේ ලකුණු 30 වාර්තා වී ඇත්තේ ශ්‍රී ලංකා 19 පහළ නායකයාගේ. මේ ඩක්වර්ත් ලුයිස් ගණනය කිරීම වලදී අතැති සම්පත් සහ ලබාගත යුතු සම්පත් ප්‍රමාණය අතර සංකලනය තමයි මේ ගණනයේ තිබෙන්නේ. දෙදෙනා අතර බිඳ වැටුණු සම්බන්ධතාවයේ ලකුණු 55ක. රවින් පෙර පාදයට පැමිණ නැවතත් තමන්ගේ ශරීර බර පසුපස පාදයට ගෙන යමින් පහර එල්ල කළේ. මෙන පවන් පතිරාජගේ තැවියාම ඔහු ඉහළින්ම එල්ල කරන්න උත්සාහ කළා. ඒක එතන තිබෙන ඔහුට මග වැරදුණු තැන බිමට නැඹුරුව පහර එල්ල කරන්න උත්සාහ කළා නම් ආරක්ෂා සහිතයි සහ ලකුණු තිබුණා එනම්
තවත් එක් පන්දුවක් ඉදිරි. 28 වන පන්දුවාරය. නිලකණු පන්දුවරයක් කඩුල්ලක් දවා ගත්තා. සාර්ථක පන්දුවාරය. දැන් ඉනිම නැවතත් සංවිධානය කළ ගත යුතුව තිබෙනවා. කඩුල්ල බිඳ වැටුණු නිසා. ඔව් තරංගයේ සමස්ත තරංගයේ ජයග්‍රහණය සඳහා අවශ්‍ය කරන දලවේගයේ මෙතෙන් සිට පන්දුවාරයකට ලකුණු 4.82ක් දක්වා ඉහළ නැග තිබෙනවා. ඉනිම ආරම්භයේ සිටම ඉනිම ඉල්ලා සිටියේ 4.5ක් හරියටම 225ක් නිසා. නමුත් දැන් එය මදක් ඉහළ ගොස් තිබෙනවා. මොකද අවසානයේ ආසන්න පන්දුවාර කිහිපයේදී ලකුණු මදක් අඩු වී තිබෙනවා. මෙන්න මේ අපි රැඳී සිටින ප්‍රධාන ක්‍රීඩාගාරය දෙසින් ප්‍රධාන ක්‍රීඩා මණ්ඩපයේ දෙසින් තිබෙන කලාපයේ තමයි ටිකක් අහස්කුස වැඩි අඳුරක් දකින්නට පුළුවන්කම තියෙන්නේ. බොහොම ස්තුතියි. කාලගුණ අනාවේකී කියන්න නෙමෙයි පවතින තත්ත්වය පිළිබඳ අවබෝධයක් ලබා දෙන්නයි. වෙල්ලාලගේ ප්‍රථම පන්දුවට මුහුණ දෙන්නේ ආරක්ෂාකාරී පහරක්. දොනිත් වෙල්ලාලගේ ශාන්ත ජෝසප් නියෝජනයක්. ඔව් ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෙක්. ඔහු අද කඩුල්ලු අතර සිටියා. ඒ නිසා දැන් ඔහුගේ පිත්තෙන් ලකුණු ලබා ගත යුතු අවස්ථාවක්. කඩුළු 4ක් බිඳ තමා ගත්තා බංග්ලාදේශ 19න් 15 ඉනිමේ ලකුණු 45කට අවසන් පන්දුවරේ කඩුළු රසක්. එනි බංකටුව වැව් තලය මේ මොහොතේදී දිස් වන ආකාරය. රැකියාව. ඒකට තිබිය යුතු වෙනමම හැකියාව. මොකද පෙරළුණු පිට හොඳයි කියන්න බෑ පෙරළුණාට පස්සේ. ඉක්මන් ලකුණු ගුරු උත්සාහකලා වෙල්ලාලගේ නමුත් පන්දු රකින්නන් සෑහෙන ඉක්මන් ඊට වඩා ඔන්න නැවත වතාවක් අර පිටියේ මානසික උද්දීපනයක් ලබා තිබෙන ආකාරය යම්කිසි ජවයකින් හැසිරෙන ආකාරයක් දකින්නට පුළුවන්. ක්‍රිකට් ක්‍රීඩාව කියලා කියන්නේ තනිකර මානසික සටනක්. ඒ බිඳ වැටෙනවා, එය ගොඩ නැගෙනවා. ඒ ඕනෑම මොහොතක බිඳ වැටෙන ගොඩ නැගෙන ඕනෑම මොහොතක එය එකාකාරව පවත්වාගෙන යන්න පුළුවන් ක්‍රීඩකයා කවුද? ඔහු තමයි විශිෂ්ට ක්‍රීඩකයෙක් බවට පත් වෙන්නේ. නව පිතිකරුවට උපරිම පීඩනයක් ලබා දෙනවා. ඔහුට කොහොමද පීඩනයක් තියුණා කණ්ඩායමේ නායකයා හැටියට. විශේෂයෙන් මේ දඟ පන්දයවන්නන් දෙදෙනාට හොඳින් පන්දුවට පහර දෙමින් සිටියා ශ්‍රී ලංකා පිතිකරුවන් දෙදෙනා. ඒ මොහොතේදී ඔවුන් වේග පන්දයවන්න මේ තාරික්ව කැඳවන්නට තීරණය කිරීම අර රිද්මය මදක් ඛණ්ඩනය කරන්න සමත් වුණා. එතනින් තමයි ලකුණු වේගය අඩාල වෙන්නට පටන් ගත්තේ. ඒ සියල්ලත් එක තමයි කඩුල්ලකින් ඒ උපාය අවසන් වුණේ. මොහිදින් තාරික් ඩ්‍රයිව් පහර මනරම් එක ලකුණ ඒ වෙල්ලාලගේ ලකුණු ලබා ගැනීමේ ආරම්භය. කලබල විය යුතු අවස්ථාවක් නොවේ. ගුදානික කාන්තේ රවින්ද්‍ර සිල්වා ඉතාමත් විශ්වසනීය ලෙස ලකුණු රැස් කරමින් සිටින්නේ. ඔව් ඒ නිසා පුලන්තරම් ඉඩ ඔහුට ලබා දිය යුතුයි. තාරික් රවින්ට විශිෂ්ට අයිවර පෙරපාදේ ඩ්‍රයිව් පහර කෙලිම ස්වීප කව කලාපේ දෙසින් පන්දු රකින්නාට ඉඩක් නැහැ. ගමන් මග අහුරා ගන්නට පන්දුවේ ගමන් මග 4 සීමාව වෙත. දර්ශනීය පිටි ප්‍රහාරයක්. ඔහු ඉතාමත් විශ්වසනීය ලෙස පන්දු පහර එල්ල කරන්නේ. සමබරතාවය සුපිරි මට්ටමකට පවත්වා ගත්තා. මෙන්න මේ නිසයි කියන්නේ කිසිම ආකාරයකින් කලබල විය යුතු නැති බව. අවස්ථාව එනවා. ඒ අවස්ථාව එනතුරු බලා සිටිය යුතුයි. අවස්ථාව ලද විගස අනිවාර්යෙන්ම ක්‍රියාකාරී විය යුතුයි. 42ක් රවින්ට. ලකුණක් නැහැ.
කෙසේ වෙතත් මේ පන්දුවාරය තුළ ලකුණු 5ක් ශ්‍රී ලංකා පිටිකරුවන්ට 29 වන පන්දුවාරයේ නිමාව 124යි මුළු ලකුණු සටහන. මෙන්න අර චිත්‍රණේ පාට කීයක් තියෙනවද? මෙවැනි අහස් කුසක් වර්ණ ගන්වන්න පිළිවන්ද සෝබා දහමේ අසිරිය. මේ තාක්ෂණය අපූර්ව. කණ්ඩායම් දෙක අතර ගමන් මගේ පරතරයන් ඒ හැඩගැන්වී තිබෙන ආකාරය. තමත් ශ්‍රී ලංකා කණ්ඩායම බංග්ලාදේශ කණ්ඩායම පසුවුණු තත්ත්වයට එක්ක මේ මොහොතේ සංසන්දනයේදී ඉදිරියෙන්. අර ලකුණක් වමත් පිටිකරුවා වෙල්ලාලගේ ඩක්පත් ලුයිස් සලකනවා නම් පසුපසෙන් සිටින්නේ හැබැයි ජයග්‍රහණයට ලකුණු 100ක් පිටුපසින් ඉන්නේ සමස්ත තරගය ක්‍රියාත්මක කළොත්. ලකුණු 15ක් පිටුපසින් මේ පන්දු ඕවරය ආරම්භයේදී එඩක්වත් රෝමන් නොයන් සහින පාලනයකින් යුතුව පන්දු යවන ආකාරයක් පෙන්눔 කරනවා. මේ ඔහුගේ 7 වන පන්දුවාරය ලකුණු 19ක් පමණ ලබා දී තිබෙන්නේ. පිටින් විවෘත කළා ඊඩකඩ සම්පාදනය කරගත්තා යාර්තිය ඇතුලේ සියලුම පන්දු රකින්න නරඹන්නන් බවට පරිවර්තනය කළ 4 පාර රවින් ක්‍රියාත්මකයි. රවින් සෑහෙන සටන්කාමී පිටිකරුවෙක්. ඔහු දුටුවා පිටේ ඉන්න දේශ සියලුම ක්‍රීඩකින් Taman වෙත සමීපයට කැඳවාගෙන විත් තිබෙනවා. ඔබ එන්න හදන්නේ එහෙමද? එහෙනම් මෙන්න පිළිතුර. රවින්ගේ න්‍යාය. ඉතාමත්ම හොඳින් උපායකට උපායෙන්ම පිළිතුරු දීම. තමත් හොඳයි. හැම පන්දු ඕවර එකටම ලබා ගන්නා ලකුණු සංඛ්‍යාව පිළිබඳ අවබෝධයෙන් සිටිනවා. සහ දැන් එක පහරක් එල්ල කළ සැනින් පීඩනය බාර ගන්නවා බංග්ලාදේශ පාර්ශ්වය. පන්දු රකින්නන් එහෙම කළා. ස්ථානගත කිරීම වෙනස් කළා. එන නැවත නොයන්. හරියටම 4 එක කනිසමට 4 පහර එල්ල වුණේ. කල් යල් බලනවා කියන්නේ මේකට වෙන්නේ නැති. ඔව් මම පැවසුවේ ලකුණු පූර්වයේ දවන්ත ඔරලෝසුවේ. නායි දොරකන් නේ. පෙරපාදේ ඩ්‍රයිව් පහරට ලකුණක් නෑ. Good going boys. මේ ශ්‍රී ලංකා ක්‍රීඩාකාරය වරත් බැට් කට් පහරක් පොයින්ට් ක්‍රීඩකයා පසු කර යන්නට ඉඩක් නැහැ. ප්‍රිය හිතවතුනි තරගයේ නිමාව දකින්නේ ක්‍රියාත්මක කළ 30 වන පන්දුවාරය ශ්‍රී ලංකා ලකුණු පූර්ව 129යි කඩලු 5කට ජයග්‍රහණය සඳහා තවත් ලකුණු 96ක් අවශ්‍යයි. Yes, sir. Thank you, Dinesh. So as we come back, those are the partnerships so far. The best of 55 between Pawan Patiraja and Ravin De Silva. Also 32 between Siobhan Daniel and Pawan Patiraja came in quick time. Just 32 balls. That's because Siobhan Daniel played a very good knock. Unfortunately, could not make it big. But this partnership unbroken here. 10 runs, Vellalage and Ravin De Silva is crucial for Sri Lanka's cause. Bangladesh having pace and spin combination, and 96 of 20 overs, the required run rate 4.80. Ravin De Silva is playing a very good innings. He's really held the innings together. He's looked to play aggressively. He's going at a runner ball, almost 46 of 52. Played some very good cricketing shots. Hasn't done anything rash. And he will have to try to bat long as possible, bat deep.
and that will help Sri Lanka to try and get closer to this target. Well, Alage in the meantime hasn't got much batting in this series. Batted in the first game, didn't get much. I think he was out for 11 if I was right. But this is an opportunity here for the Sri Lankan under-19 youth captain to show his capabilities with the bat. We know he's very impressive with the ball, but runs with the bat will certainly help his confidence as well. So the game in the balance here. Bangladesh need 5 wickets, Sri Lanka need 95 runs, and of course eyes will be on the scoreboard at the Duckworth and Lewis. Tariq, he's been expensive. Interesting battle on our hands, Kosala. Yes, definitely an interesting battle. 130 for 5 Sri Lanka. They need another 95 from this point onwards. Ravin De Silva has got almost a runner ball knock, which is looking good. He needs to stay on. He needs to go on from here. He just can't afford to throw his wicket away. He should bat till the end if Sri Lanka are to get to that total. Yes, sir. Vinuj Rampal, Vanuja Kumar, the batsman to follow, Danal Hemanand and Sasanka Nirmal. Bangladesh dressing room looking a bit concerned. I think they shouldn't be looking that concerned. I feel that they're on top right now. Oh, big inside edge. Lucky that didn't go onto the stumps. Very lucky Ravin De Silva trying to force it through the offside. Bit of extra bounce for Tariq. A lot of noise going out there in the center. Certainly fired up the Bangladesh fielders. Ghazi, the wicket keeper, he's really encouraging his teammates. So Alage, he's not been able to show his colours with the bat in this entire series. Not much with the ball as well. It's picked up for 4 wickets today. Yeah. Towards the end, he's the leading wicket taker though. 10 wickets in the series. Till today, he was not really among the wickets, but today he really showed that why he's leading Sri Lanka from the front. Oh, beautiful. That's a beautiful shot. Well, He answered your question, Kosala, with that shot about his batting. Certainly is a very, very capable. Just leaning into that and punching it past that mid-off fielder. But that will give him a lot of confidence. He needed one of the centre of the bat. He's found it. He's another player that likes to play square off the wicket, especially on the offside. Lots of his runs will come through that cover point region, gully region. The captain and the vice captain in the centre, you can't ask for more at this stage. so the 2 experienced campaigners for Sri Lanka, and they need to see Sri Lanka closer to that target. 90 more needed from the remaining 18 overs, 19 overs. Habib Leon is into his 9th over. No, it's Noyon. Into his 8th over. This is Rohman Noyon. This is Noyon. He's been very, very impressive so far. Very has bowled with a good control. Kept the run rate in check. Oh, that's good fielding. They're very quick onto the ball. The Bangladesh fielding is very good. Especially in the ring, Ricky, they have stopped a lot of ones being taken compared to the Sri Lankans. Also, certainly, they're very quick. They walk up quickly. Very strong returns as well. That's good. Just a nudge. That's good batting by Ravin De Silva. Bellarage is very quick between the wickets. So the Duckworth Lewis pass score is 143. At the end of this over, they should be 144 if they are to be ahead of the famous Duckworth Lewis miscalculation
Runs my mind back to 2003 World Cup when Sean Pollock made an error with the Duckworth Lewis. No run, boy. Good dot ball. Good overstay so far. Very steady. So with the Duckworth Lewis, Ricky, it indicates if you equal the Duckworth Lewis, you're not in the winning streak. Yes, definitely. There is some sort of a flies out there where the batsman is. You can see roaming around, flying around the batsman next to the stumps. Good. This is good. Excellent, excellent. Running with the shot. Good response from the non-striker. Ravin De Silva diving in. But that's the end of the over. It's 136 for 5. There you go, 137 for 5, 32 overs, 12 fours, 3 sixers in this innings, a lot of singles. And Ravin De Silva has been the aggressor for Sri Lanka. Shaman Daniel played a good knock as well while he was at the crease. But Sri Lanka still have a lot to do, 88 required of 18 overs. Still a long way to go in this game. They will also be looking to be ahead of the Duckworth and Lewis. Just in case. But Sri Lanka have the two ideal players. Beautiful skyline there as the sun gradually fading away as well. That slight threat of rain or dark clouds is gone off now. And Hassan has been brought into the attack with a little bit of light coming in. I think the Bangladeshi captain didn't want to bring Hassan in because Bangladesh at the moment on top. And if there was an indication for bad light, then... But on the other hand, they were up on the Duckworth Lewis as well. Yes, like I said, Sri Lanka have probably the two best players here at this situation. Both really like to run hard. Both very busy players looking for runs. Always looking to rotate a strike. That's a good delivery. Leaves it alone. Well left. Saw it early. Good leave, I would say. Right smile on Velalage's face. The bowler coming down, having a stare at him. Big difference in size between the two. It's like Velalage looking up at a giant. Good aggression from the fast bowler. Oh, mix up, go for it. It had to come. Almost got their man, Bangladesh. A big mix up in the center. Both batsmen were in the middle of the pitch. Whether to go, whether to turn back, undecided. And they had the opportunity at either end, Kosala. Went for the bowler's end. Let's take a look at that again. Missed the stumps. Velalage set off, he was sent back, and then Ravin De Silva responded. He was a goner from a long way, if that hit. That was an opportunity for Bangladesh. Nobody could have, hadn't time to come up to the stumps to collect that return from Nabil. Well, that was a lucky escape. Will he come back for two? Comfortable two at the end. Very well played, Ravin De Silva. Fantastic innings. 50 of just 59 balls for the Sri Lankan youth vice captain. He's come to the party when required. And he's read the game really well. And so far, he's played a very good knock. Sri Lanka need another 85 from the remaining 17 overs after this one. It's 4 fours, 1 6, strike rate of 84. That's what matters in the situation of the game.
Another good bouncer, digging in it in, hitting the wicket really hard. Full shoulder one for the over, one for the over. Well, I like his aggression, Ricky. To bang it in fast. Very aggressive looking fast bowler. Always with a grunt on his face. Running up to the batsman. Last ball of over number 33. Neatly played by Ravin De Silva. A single will end over number 33 of the Sri Lankan run chase as they're 1 for 1 for 5, and it's drinks on the field. Is it? No. No drinks. This is how Ravin De Silva went about his half century. Straight down the track. That was a 6 as soon as he came in. And then a beautiful punch off the back foot. Not afraid to come down the track and go inside out. Driving very well on the offside. And even square cutting. Well, playing a good offside play, isn't he, Ricky? Yes, certainly. And both against the fast bowlers and the spinners. And it was equally good to see him, you know, really testing the field. And when they brought the field up, he saw nobody deep. He gave himself some room went through that cover region. There's wagon wheel. It's a 4 fours and that 1 6. Couple of 3s there as well. 3 2s in fact. He's played a very good knock. He showed a lot of skill in this innings. And so it looks like Rahman Noyan is going to finish off the spell. He's into his 9th now. He's not been easy to get. They have not been finding it easy to get him away. Just the 26 runs from 8.2 overs. Now what does Velalage do? He's got 5 on the off, 5 on the on to the 4 on the off. And this is good. That is intelligent. That's what experience can do to you, isn't it? Just good drop cricket. it down. Drop it down and run. And Velalage doing the right thing, giving the strike back to the inform, the aggressive Ravin De Silva. Pushing it into the gaps. This is good batting. If they get a runner ball, they'll win this game easily. 82 of now 81 of 98. So they are ahead at the moment. Required run rate 4.96. So they have to just keep chipping away. Well, down on one knee, trying to paddle it away. Doesn't really get a lot of bat onto it. Sort of lobbed it in the air. Intention was good, just not could not execute the shot really well. Velalage. Well, he got the elevation, but not the distance. End of another over. It's 145 for 5, Sri Lanka. 33 overs have been completed. 34 rather. So the required run rate has gone up to 5. Sri Lanka must ensure that they don't let it creep up to 6. As long as it's below 6 runs per over, they feel they are in control. So 80 from 96, they should try to maintain that gap. Won't be easy. At this stage, Bangladesh were 135 for 4, so they were just 10 runs behind and 1 wicket less. Pace, beaten for pace. Well, he's decided to come around the wicket, trying to cramp up Velalage for space. You know that Velalage likes to play square of the wicket.
It is a quick one from Hassan. The two batsmen speaking to each other, encouraging the partner. Slightly uppish. Good work in the deep. Stopped a probable boundary. Now, the fielder has dropped his cap and he's forgotten, but he's now decided, where's my cap? And there goes the birds again flying away. Well, 6 of them, like jets in the sky. Well, they're done for the day, isn't it? I mean, the birds. Where are those birds off to? Oh, this is how he got out in the first match. A similar shot he tried to play uppercut and he was caught behind. Vellalage tried it again. He has to be careful. Very crucial period here. Sri Lanka must try to just pick up 3-4 runs and over. Ensure that the runs and balls, the gap is not bridged. Good bowling by Hassan. He's bowling straight. He's putting the pressure on the batsman. He's bowling the odd short delivery. He's come over the wicket. He's come round the wicket. He's into his 7th over. So I think we will see a break for drinks after this over. You can see the 4th umpire, or the standby umpire, out there with a towel and some water. Another dot ball. You could see that Vellalage is not going forward much. I think the reason has been that he's got a couple of short deliveries, a couple of quick deliveries from Hassan. So it's hanging on the back foot. And even that earlier shot, he got 2 runs. It was played uppishly in the air because he was not committed to the front foot. And a similar one just now got a bit of an inside edge. Oh, another good one. Another good shot delivery to end the over. 35 completed. 147 for 5. සුවහැන්දෑවක් ප්‍රිය ක්‍රීඩාලුවනි හිතවතුනි ශ්‍රී ලංකා සහ බංග්ලාදේශ වයස අවුරුදු 19 වෙනි පහළ කණ්ඩායම් අතර 4 වන එක්දින ක්‍රිකට් තරගයේ මේ ක්‍රියාත්මක වන්නේ ශ්‍රී ලංකා ලකුණු పూర్ව හරිඳු ජයසේකර ලකුණු 12කට රයන් ප්‍රනාන්දු ලකුණු 8කට ෂෙවන් ඩැනියල් ලකුණු 32ක් පවන් පතරගේ ලකුණු 26ක් ලහිරු දවටගේ ලකුණු ලබා ගත්තේ නැහැ රවින් තමයි සටන්කාමී ඉනිම නිර්මාණය කරමින් ඉන්නේ පිටියේ මැද හුදකලාව ලකුණු 53ක් ඔහුට දුනිත් වෙල්ලාලගේ කණ්ඩායමේ නායකයා ලකුණු 13ක් මේ කඩුල්ල සෑහෙන වැදගත් ශ්‍රී ලංකා කණ්ඩායමට මේ තරගයේ බලාපොරොත්තු තවදුරටත් ඉහළ නංවා ගැනීම සඳහා නායක උපනායක එක්කාසුවක් දැන් පිටියේ මැද පන්දු යැවීමේදී ප්‍රමුඛයා බවට පරිවර්තනය වුණේ හබීබ් ලියෝන් ඔහු ලකුණු 33කට කඩුළු 2යි මුස්ෆික් හසන් එතකම අරිෆුල් ඉස්ලාම් කඩුළු රාබින් රොහමන් නයොන් ඒ අතරතුරේදී මෙම තමයි පන්දයවන්නන්ගේ ලකුණු පන්දයවන්නන්ගේ දාප සටහන අතරේක ලකුණු 3යි පන්දුවාර 35යි 147යි පන්දුවර 35 අවසන් වෙද්දී මුල් තරගයේදී ශ්‍රී ලංකා 19 වෙනි පහළ කණ්ඩායම ලකුණු 135යි කඩුළු 4ක් හැටියට වාර්තා වුණේ. ඊනනතුරුව දෙවන තරගයේත් ඔවුන් මුලින් ලකුණු රැස් කළා. වාන මේ
ඉනිමපුරා ශ්‍රී ලංකා ඉනිමපුරා වාර්තාවේ තිබෙන ලකුණු සම්බන්ධතාවයන් පවන් පතරාජ සහ රවීන්ද්‍ර සිල්වා තමයි බිඳ වැටුණු ඉනිමට ජීවය එක්කාසු කළේ. ෂෙවන් ඩැනිල් උත්සාහ කළා. ෂෙවන්ට හොඳ සහයෝගයක් ලැබුණේ නැහැ මූලික වකවානුවේදී. දුනිත් බෙල්ලාලගේ සහ රවීන් අතර දැන් ලකුණු සම්බන්ධතාවය 28ක්. ඔවුන් ඒ සඳහා වියදම් කොට තිබෙනවා පන්දු 45ක්. දෙවන තරගයේදී පන්දුර 35 අවසන් වෙද්දී ලකුණු 135යි කඩලු 3යි ශ්‍රී ලංකා 19න් පහළ කණ්ඩායම. තවමත් ශ්‍රී ලංකා ලකුණු සටහන ඔවුන් ප්‍රස්ථාරගත වීමේදී ආරම්භයේ සිටම බංග්ලාදේශයට වඩා ඉදිරියෙන්. නමුත් ඩක්වොත් ලුයිස් න්‍යාය අනුව ලකුණු 5ක් පසුපසෙන් සිටින්නේ මේ වන විට. තුන්වන තරගයේදී ශ්‍රී ලංකා 19න් පහළ කණ්ඩායම මේ ආකාරයෙන් ලකුණු හඹා යන අවස්ථාවේදී ලකුණු 129යි කඩලු 7යි. ශ්‍රී ලංකා කණ්ඩායමේ බිඳ වැටුණු කඩලු පිළිබඳව මතක ආවර්ජනයට යන්නට පුළුවන් අපිට. මුලින්ම රයන් ප්‍රනාන්දු මුස්ෆික්ගේ පන්දුවීමක් හමුවේ උඩ පන්දුව මහුද්දෙන් ඔහුමයි දෙවන උඩ පන්දුවත් රැකගත්තේ. හරිඳු ජයසේකර දැවී ගියා. හබීබ් ලියොන් පන්දු යව්වේ. මේ ෂෙවොන් ඩැනියල් ක්‍රීඩාපිටියේ නිවත් වුණා. අරිෆුල්ගේ පන්දුවීමක් හමුවේ. ලහිරු දවටගේ දැවී යන්නේ හබීබ් ලියොන්ගේ පන්දුවීමට පරාජය වීමෙන්. පවන් පතිරාජ අවසන් පිටිකරව දැවී ගියා. ටරික් උඩ පන්දුව රැකගත්තේ. රෝමන් නොයොන් පන්දු යව්වේ. සමස්තයක් වශයෙන් අද බංග්ලාදේශ කණ්ඩායමේ පන්දු රැකීම ශ්‍රී ලංකා කණ්ඩායමට වඩා ඉදිරියෙන් තිබෙන බව සඳහන් කළ හැකි. මේ රවීන් දැන් අර චිත්‍රයේ තව ටිකක් වර්ණ ගන්වලා රූ රැසේ අඳිනා ලෙසේ ලේල දිදී විදුලිය පබානන් ආවෙන මම හිතුවා ඔයා කියයි කියලා. මම ලෑස්තිලා හිටියේ විදුලිය ඕනේ නැහැ කියලා. විදුලිය නම් නැතුවට කමක් නැහැ මේ වෙලාවේ. Saba boy! රවීන් අර්ධ ශතකය මම හිතන්නේ ඔහු අවශ්‍යම මොහොතේදී හර්ථ ක්‍රියාත්මක වී තිබෙන ආකාරය සෑහෙන වේලාවක් දැන් ඔහු පිටියේ පන්දුට පහර දෙනවා. හතරවන කඩුල බිඳ වැටුනේ 64 දී. ඒ විතරක් නෙමෙයි ඔහුගේ දක්ෂතාවය පෙන්눔 කරන්න උපයෝගී කරගන්න ක්‍රීඩා විලාසය අගය කරන්න ඕනේ. අවශ්‍ය කරන දල වේගය දැන් 5.2යි. පන්දු 9යි ලකුණු 78යි. Sabas boy! එනිසා දැන් ක්‍රමක්‍රමයෙන් ලකුණු ලබා ගැනීම පිළිබඳවත් මදක් අවධානය යොමු කළ යුතුව තිබෙනවා. තෙඩ්මන් කලාපයේ දෙසින් පන්දුවේ ගමන් මග පන්දුව නවතා ගත්තේ නැහැ. ඒ අවසරය ශ්‍රී ලංකා පිටිකරුවන්ට ලකුණු දෙකක් කරා තමන්ගේ පැතිමාරු කරගන්නට. අයිච් මොල්ලා ප්‍රබල උත්සාහයක් ගත්තේ. සාමාන්‍යයෙන් හොඳ පන්දු රකින්නෙක් ප්‍රනායකයා. වනුජ ඉනතුරු පිටිට අවතීර්ණ වන්නට නියමිත පිටිකරුවන්ගේ නාමාවලියේ ඉන්නේ. පසුගිය තරගයේ ඔහුට පෙර විනුජ රන්පුල් ක්‍රීඩා පිටියට පැමිණිනා. Hey boys, come on boy! 149යි. පෙර පරිදිම ලකුණකට උත්සාහය. නමුත් එවර පන්දු රකින්න අයට වඩා ක්‍රියාශීලී නිසා ඔහු වෙතටමයි පන්දුව ගමන් කළේ. 149 තව 55ක් රවීන්ට 13ක් නායකයාට. වෙල්ලාලගේ උත්සාහ කරන ලකුණක් සඳහා පන්දුව යොමු කළා වේගයෙන්. ඒ අවසරය ලකුණක් සඳහා පිටිකරුවන්ට ඉඩ කඩ ලබා දෙනවා. ඒ අවසරයෙන් තමයි ලකුණ 150 පන්දුව වන්න සෑහෙන නොසතුටින්. ගවන් මගේ 3න් 2ක් ලකුණු එක්ක බැලුවාම Sabas boy! සම්පූර්ණ කරගෙන සිටින්නේ. මේ දුනිත් වෙල්ලාලගේ නායකයා ඩ්‍රයිව් පහර වේගයෙන් ලොන් ඔෆ් කලාපේ සනර කුඩා කෘමීන් ටිකක් මේ ක්‍රීඩකයන්ගේ හිස වටා ගමන් කරන ආකාරය මම අවස්ථා කිහිපයකදීම දුටුවා. 150යි දැන් 150යි ඔව් එක දවසක් මෙහි පැමිණුණාම උදැසන දෙබරු ඇවි.
නෑ නෑ මීමැස්සෝ අපි හිටපු දවසේ බඹරෝ මං ඒක කිව්වේ නෑ ඔබ චිත්‍රපටයක නමක්ද කිව්වේ නෑ නෑ කිව්වේ නෑ බඹරෝ ඇවිත් ආසන්න අවස්ථාවක් බඹරුත් අපි දිහා බලාගෙන ඒ කතාවම කිව්වත් දන්නේ නැහැ. පන්දුවර අවසන් 151යි. සවස වඩාත් ආලෝකමත් වෙලා තියෙන්නේ. අර වැහි අඳුර හිමින් ඈත් වෙනවා ක්‍රීඩාංගණයේ ඉහළ අහසෙන්. සොබා දහමත් ශ්‍රී ලංකා 19න් 15 කණ්ඩායමට ආශිර්වාද කරන ආකාරය. කණ්ඩායම් දෙකටම. शाबाश शाबाश रोहिन भाई 152යි ශ්‍රී ලංකා ලකුණු පුරව. දැන් මෙන්න අර කලින් තිබුණු වර්ණ වෙනස් වී උදෑසන වරුවේ දක්නට තිබුණු වර්ණම ආයේ රැගෙන එන්නට අහස් කුස ගන්නා උත්සාහය කිසිම හුළඟක් නැහැ. දවන්ත ලකුණු පූර්ව මත්තේ සිටින කොඩි මත්තේ ලෙල දුන්න කොඩි දැන් නිසල්මනි තරගෙන නරඹන ආකාරය නිස්කාසුවේ රවින් ඔහු පිළිබඳව තමයි දැන් විශාල බලාපොරොත්තුව තිබෙන්නේ. ඉක්මන් ලකුණක් ඔහු මේ පොයින්ට් කලාපයේ වෙත පන්දුව තල්ලු කිරීමේදී ඉක්මන් ලකුණු ලබා ගැනීමේදී හොඳින් හිදස් අතරට පන්දුව ස්ථානගත කිරීමේදී විශිෂ්ට දක්ෂතාවයක් පෙන්වුම් කරන මේ පිටිකරුවා රවින්ද්‍ර සිල්වා මේ නායකයා පන්දු යැවීමට කැමතිද? මං කිව්වා කොඩි ලෙල දුන්නේ නෑ දැන්. කෙටි පන්දුවට ඉහළින් පන්දු පාරින්න හැබැයි කිසිවෙක් නෑ. කලාපයේ මිඩ් විකට් කලාපයේ සෑහෙන විශාල පදාසයක් විවෘත කොට දී තිබුණා පිටිකරුවාට. ඒ නිසා තමයි කිසිදු චකිතයකින් තොරව පන්දුව ඉහළින්ම යොමු කරන්නේ. ඔව් මේ මෙහෙරබ් හසන් පන්දු යවන්නේ. බංග්ලාදේශ 19 15 කණ්ඩායමේ නායකයා. ඔබට මතකද ඔවුන්ගේ නායකයා සහ උපනායකයා පන්දුවට පහර දෙන විට ශ්‍රී ලංකා නායකයා සහ උපනායකයා තමයි පන්දු යවමින් හිටියේ. ඔව්. ආරක්ෂාකාරී ලකුණක් නැහැ. शाबाश शाबाश रोहिन भाई දුනිත් වෙල්ලාලගේ 19 පාලනායකයා. පයින්ෙන් ඈත කඩු රකින්නට හැකියාවක් නැහැ. වයිඩ් පන්දුවක් ප්‍රථම ලකුණ වේකෙන් ඒ පමණයි. නමුත් ලකුණු දෙකක් මුළු ලකුණු සංඛ්‍යාවට. වයිඩ් ලකුණු දෙකක් ලෙස. शाबाश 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 बॉयज शाबाश बॉयज අමතර පන්දුවක් යැවීමටත් සිදු වෙනවා. ඒ තමයි වඩාත් අමාරු විඳ ගන්න. ඉක්මන් ලකුණක් එවර දුවදී දෙවියාමක් හැටියට සලකුණු කරනවා. ශ්‍රී ලංකා කණ්ඩායම සතුව තිබුණු විශාල බලාපොරොත්තුවක් බිඳ වැටෙන්නේ. පැහැදිලිවම විශාල බලාපොරොත්තුවක් ශ්‍රී ලංකා කණ්ඩායම වෙතින් ඈත් මෑත් වන ආකාරය දකින්නට පුළුවන්. දුනිත් වෙල්ලාලගේ කණ්ඩායමේ නායකයා දෙදෙනාගේම එකඟතාවයෙන් තමයි ඔවුන් ලකුණු ලබා ගැනීම සඳහා උත්සාහ කළේ. කැඳවීම තිබුණේ වෙල්ලාලගේ පාර්ශවයෙන් දෙදෙනා ඉතාමත් හොඳින් පන්දුව රැගෙන එල්ල කරා කඩු රකින්නා වෙතට ඉතාමත් හොඳින් නිමේෂයකින් පන්දුව ආපසු බාර දෙනවා. ඉක්මනින් පන්දුව රැගෙන හොඳ පන්දු රැකීමක් සහ ආපසු බාර දීමක්. ඉතාමත් අවාසනාවන්ත දැඩියාමක්. ලකුණු 157 දී බිඳ වැටෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ 6 වන කඩුල්ල දුනිත් වෙල්ලාලගේ දෙවියන පිටිකරුවා. දෙදෙනා අතර දුවද්දී අවිනිශ්චිත අවස්ථාවන් කීපයක් ආසන්න අවස්ථාවන් කීපයක් මග හැරි ගියා. මීට පෙර පැහැදිලිවම දවා ගැනීමට තිබුණු කදිම අවස්ථාවක් බංග්ලාදේශ කණ්ඩායම අතින් මීට පෙර ආතුව ගිලිහි ගියා. ඔබට ඇහෙනවද බංග්ලාදේශ පන්දු රකින්නන් ශ්‍රී ලංකා වචන උච්චාරණය කරන්න ගන්නා වූ උත්සාහය හොඳයි. හැබැයි ඒකත් හොඳයි. ඒක හොඳයි.
අපිට ඇහුන්නේ නැහැ ඒගොල්ලෝ නම් ශබාෂ් කියන මේ පිටියේ ඉන්නකොට 19 15 ක්‍රීඩකයෝ. Yeah, center. Come around the cut. 2 to come. මොකට පිට හසුරවන්න පුළුවන්. විනිජ රන්පුල් වයස අවුරුදු 18 ජෝන් ක්‍රීඩකයා. ලකුණකට එතන ඉඩක් තිබුණේ නැහැ. පන්දු රකින්න ඔහුගේ අසලටමයි පන්දු පැමිණියේ. හොඳින් දඟ කැවුණු පන්දුවේ වර. නායකයා පැමිණිය වහාම කඩුල්ලක් බිඳ වැටෙනවා. දෙවියන්ෙත් පිතිකරු කණ්ඩායමේ නායකයා මේ විනිජ රන්පුල් ආරක්ෂාකාරී ලකුණක් නැහැ. ත්‍රිණාත්මක පන්දුවාරයක් බංග්ලාදේශ පාර්ශවයෙන් 157යි ශ්‍රී ලංකා ලකුණු පුරව කඩුළු 6ක් බිඳ වැටි අවසන්. ජයග්‍රහණය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණු 68ක් අවශ්‍යයි. පන්දු 78ක් ඉතිරිව තිබෙනවා. පන්දු සහ ලකුණු අතර පරතරය 10ක්. ඩක්වත් ලොවිස් සහ ලකුණු පූර්ව අතර පරතරය 9ක්. නමුත් මදකිනවා රවින්ගේ මුහුණේ මේ ඉනිම නිමාවන තුරුම ඔහු කෙසේ හෝ සටන්කාමී ඉනිමක් නිර්මාණය කරමින් තරගේ ජයග්‍රහණය සඳහා අර එවැනි දෙයක් අර ඔහුගේ බොඩි ලැන්ග්වේජ් එක ශරීර භාෂාවේ ලියවී තිබෙන ආකාරය ඔහු කලබල නැහැ තාමත්. දැන් විනුජ රන්පුල් ඔහුත් සමග නාලන්ද විදුහලේ එකම කණ්ඩායමේ ක්‍රීඩා කරන්නේ. කොළඹ නාලන්දාව ගෙවී ගිය මෑත කාල වකවානුව තුළ දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයන් නිර්මාණය කළා වගේම ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ ගුවන් හමුදාපතිවරු එක දිගට මාගේ මතකයේ හැටියට ත්‍රිත්වයක් පමණ බිහි කළ ගගන් බුලත්සිංහල මහතාගේ සිට තිදෙනෙක් පමණ බිහි කළ පාසලක්. කෙනෙක් සුදර්ශන පතිරණද? ඔව්. මගේ මතකයේ සුදර්ශන මහතා විය යුතුයි. ඔහුත් එහි නාලන්දා විය යුතුයි. දැන් හොඳින් තරගයට අවතීර්ණ වී සිටින්නේ බංග්ලාදේශ 19 15 කණ්ඩායම. සුමංගල ඩයස්ද? බලමු. ජයම්පති මහතාත් නාලන්දාවේ, ගගන් බුලත්සිංහල මහතා නාලන්දාවේ, සුමංගල ඩයස්ද සුමංගල පතිරණද. තරගෙට එමු 157යි කඩලු 6යි. තව ලකුණු 68ක් අවශ්‍යයි ශ්‍රී ලංකා කණ්ඩායමට. රවින් කඩුල්ල බිඳ වැටුණා පමණයි පීඩනය නැවතත් පිතිකරුවන් වෙත. විශේෂයෙන් දැන් රවින්ට පැවරෙන වගකීම වැඩි. ඔහු දන්නවා ඔහුගේ කඩුල්ල බිඳ වැටුණොත් එතන ලොකු හානියක්, විශාල පරිහානියක්. ඒ නිසා ඔහුගේ කඩුල්ල ආරක්ෂා කරගත යුතුයි. අතරතුරේදී ලකුණු පරතරය ක්‍රමක්‍රමයෙන් අඩු වී තිබෙනවා. එය කෙසේ හෝ කළමනාකරණය කරගත යුතුයි. ප්‍රශ්න කොඩයි. ස්වීප් පහර පන්දු යදිනවා ෆයිනල් එක කලාපයට. එවැනි පන්දුවක් මෙවැනි මොහොතක අහා පිටිකරුවෙක්ට එය තෑග්ගක්. තමත් වැදගත් දුර්වල පන්දුව දුටු වහාම ක්‍රියාත්මක වුණා. ස්ථානගත කිරීම හොඳයි. තෝරාගත් පිතිකරණය තමත් හොඳයි. උදැනුවත් වෙන්නේ සෑහෙන වෙලාවක් පිටියේ රැඳී සිටින නිසා මේ පන්දු රකින්නන් සිටින ස්ථාන ඉතාමත් හොඳින් ඔහුගේ හිතේ අවබෝධයක් ඇතිව චිත්‍රණය වෙලා තියෙන්නේ. සටන්කාමී ඉනිමක් 62ක් රවින්ගේ නම ඉදිරියේ මිලක පන්දු පහරේ ප්‍රථම ලකුණ වේගයෙන් දෙවන ලකුණ පිළිබඳව නෑ දුවදී තැවියම් දෙකක් ආසන්නී ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍ය නෑ. කෙසේ වෙතත් ඒ ලකුණ පරිපූර්ණයි 162යි 38ක් අවසන්. මෙතෙන් සිට පන්දුවරයකට දල වශයෙන් ලකුණු 5 සීමාව රඳවා ගත්තොත් ඔවුන් 45 වන පන්දුවරය දක්වා ක්‍රියාත්මක වෙද්දී
කඩුළු අතැතිව සිටියොත් ඊළඟ පන්දු ඕවර 7 තුලදී මේ කාර්යභාරය වඩාත් පහසුවෙන් ළඟා වීමට හැකියි. කඩුළු බිඳ වැටි වුණොත් සියල්ල පස්සට යනවා. රවින්ගේ කඩුල්ල තමයි එතන වැඩි වටිනාකමක් සහිත කඩුල්ල. මොකද ඔහු දැන් හොඳින් පන්දුව දකිනවා. ක්‍රීඩාංගණයේ තාමත්ම හොඳින් හුරුයි. ඔහු ඒ මැනවින් පරිහරණය කරනවා. එවැනි කඩුල්ලකට තියෙන වටිනාකම සෑහෙන ඉහළයි. නමුත් අපි දැක්කා බංග්ලාදේශ අර්ධශතකලාභීන් දෙදෙනාම අර ඔවුන් වෙනුවෙන් ඉනිමේ දරාගත්තු සියලු දේ ඔවුන්ගේ අර්ධශතක වෙනුවෙන් ඉනිම පරිත්‍යාග කළ සියලු දේ ඔවුන් අර්ධශතකින් පස්සේ හිමිටි මත්හැර දැම්මා. අර අපේ තුන්වනුව සඳහන් කළ ශ්‍රී ලංකා ගුවන් හමුදාපතිවරයා නාලන්දා වෙන්නේ ඒක ආසන්නයේදී බිහි කළ සුමංගල ඩයස් මහතා. ලකුණු 163යි. දැන් විනුජරන්පුල් වේගවත් පහරකට උත්සාහ කරන්නේ පන්දු වෙනවා වයිඩ් ලෝන් ඕන් කලාපයේ දෙසින් නවතා ගන්නට හැකියාවක් තිබෙද්දී ප්‍රබල උත්සාහයක් හොඳ උත්සාහයක් ආපතේ ගියත් ලකුණු 4ක් ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ උත්සාහයක් ගත්තා බංග්ලාදේශ පන්දු රකින්න ඒ පන්දු නවතා ගැනීම සඳහා. හොඳයි ලැබෙන දුර්වල පන්දු වලට මේ ආකාරයෙන් පහර එල්ල කරන්න ඕනේ. ෆුල් ටොස් පන්දුවක් බවට පරිවර්තනය කරගත්තේ ඒ නොපතිත පන්දුව. හොඳයි ඉතාමත් හොඳ උත්සාහයක් ගත්තේ හතරේ සීමාවට යා නොදී පන්දුව රැක ගන්න. සෑහෙන දුරක් දිව ආවා. හරිම වේගවත්. මෙවැනි පහරවල් අවශ්‍යයි දැන් හැමනිතරම නොවේ. නැවතත් විනුජරන්පුල් මේ කඩුළු අතර දිව යාමේදී තම පරිස්සම් සහගත විය යුතුයි. පන්දු යවන්නෙක්ගේ පන්දුවකින් කඩුලක් දවා ගන්නවට වඩා පිටිකරුවෙක්ගේ වැරද්දෙන් කඩුල පූජා කිරීම විශේෂයෙන් මෙවැනි විටක ඒක සෑහෙන පසුවට පසුතැවීමට හේතුවක්. ලකුණක් නෑ ආරක්ෂාකාරී. පන්දු 58ක් ලකුණු 68ක්. සමහන් පන්දු 68ක් දැන් 67ක් ලකුණු 58ක්. කලබල වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ලකුණු 4ක් වාර්තා වී තිබෙනවා මේ පන්දු ඕවරේ. විනිචරන්පුල් මෙහෙරබ් හසන්ට මුහුණ දෙන්නේ. උදින් පන්දුව රැක ගත්තා. කණ්ඩායම් දෙකම දැන් කරට කර ද්වන්ද සටනක මොකද ගිලිහුණොත් යමක් තරංගයේ සියල්ල තමන්ගෙන් ගිලිහෙන බව උන් තන්වා නිසා කිසිවක් ගිලිහෙන්නට නොදී දැඩි තරංකාරීත්වයක පන්දුවාරයේ අවසන් 39 වෙන්න 167යි කඩලු 6කට. একটা ওভার করলে চাপে পড়ে যাবো হ্যাঁ තවමත් ශ්‍රී ලංකා කණ්ඩායම මේ මොහොතේ පවතින තත්ත්වයත් එක්ක සංසන්දනය කර බලන විට බංග්ලාදේශ කණ්ඩායමට වඩා ඉදිරියෙන් අර අර්ධශතකලාභී පිටිකරුවන් දෙදෙනා සම්බන්ධතාවයේ ගොඩනැගූ අවස්ථාව මේ නායකයා සහ ඉස්ලාම් නමුත් ඔවුන්ගේ වේගය ඒ මොහොතේදී ඔවුන් නිතරම ඉහළට ගෙනාවේ නැහැ. 47 වන ඕවරයේ වනතුරු ඔවුන් සිටියා තමන්ගේ ප්‍රහාරය ක්‍රියාත්මක කිරීම වෙනුවෙන්. ඩක්වත් ලුයිස් න්‍යාය අනුව ලකුණු 6ක් පසුපසින්. ආරක්ෂාකාරී පහරක්. රවි. අබිබ් ලියොන්ගේ අවසන් පන්දු ඕවරේ නිසා ප්‍රවේශම් වීම වඩාත් හොඳයි කියන අදහසේ මම නම් ඉන්නේ. ඉන්සයිඩ් අවුට් ක්‍රමයට ඩ්‍රයිව් පහර වරක් පතිතව හතරේ සීමාවෙන් එපිටට රවින් ඉනිම ආරම්භයේදීත් මෙවැනි මනරම් පහරක් කෙලකලා නැවතත් ක්‍රියාත්මකයි. විශිෂ්ට ක්‍රීඩා විලාසයක්. පීඩනීය තදින් නමුත් ඔහු සැහැල්ලුවෙන්. තාමත් හොඳින් පන්දුව තෝරා බේරා ගත්තා. ගුවනේ පාකර එව්වේ හොඳ පාද චලනයක්. ඔහුගේ විශ්වසනීයත්වය මේදී කැපී පෙනෙන්නේ. ස්ථානගත කිරීම විශිෂ්ට ආකාරයට ක්‍රියාත්මක කරා.
මැකැකුවේ ඔහු සෑහෙන දැඩි දරා ගැනීමේ හැකියාවකින් සන්නද්ධ ක්‍රීඩකයෙක්. රවින්ද්‍ර සිල්වා. හබීබ් ලියොන්ට. Good bowling, Leon. Good bowling. ලියොන්ගේ අවසන් පන්දු වාරය. Sebek, sebek. এই বলটা ලකුණක් නැහැ. বুঝছস লিওন এই বলটা ভালো হলো স্ট্যাম্প বরাবর একটু পিছে একটু জোরে আরে ලියොන් নামে লাগিবা ඉක්මන් ලකුණක්. ඒ අවබෝධය වඩා හොඳයි. කැඳවීම රවින්ගේ. বল জোরে গেছে গ্যাপে জোরে গেছে විනුජරන් පුල්. তো সেন্টার প্লিজ Center. Left arm over. শাবাশ লিওন පුල් චන්දන සහ චමිල ගමගේ පන්දු රැකීමේ පුහුණුකරු සහ වේග පන්දය වන පුහුණුකරු. ශාරීරික යෝග්‍යතාවය වෙනුවෙන් ඇවිදිනවද? සමහර විට මේ වගේ තරඟ එක තැන සිට නැරඹීමත් අපහසුයි. සහ කොහොමදත් ඔවුන්ගේ ශාරීරික යෝග්‍යතාවයටත් আগে 9 বাজে अंतिम বলে ක්‍රීඩකීන්ට යම් උත්තේජනයක් හතරේ සීමාව අභියස තමන්ගේ පුහුණුකරුවන් දකින්නට ලැබීම. আমি কি করব රවින් නැවතත් ලකුණු 69ක් ලබාගෙන පන්දු 83ක් තුල මේ 40 වන පන්දු වාරයේ අවසන් පන්දුව. හබීබ් ලියොන් ආරක්ෂාකාරී ලකුණකට ඉඩක් නැහැ. ප්‍රිය හිතවතුනි, පන්දු වාර 40ක් අවසන් ශ්‍රී ලංකාව ජයග්‍රහණයට ලකුණු 52ක් මෙපිටින්. Start third power play. Start third power play. So 40 overs have been completed, 173 for 6. Sri Lanka, that's the scoreboard. Fernando and Sahakar not doing much at the top. Daniel batted well for his 32. Paran Patiraja took a bit of time, a lot of deliveries for his 26. Davatage failed once again his second duck in consecutive matches. Velalage unfortunately run out for a well-made 16, but this pair certainly have to bat as long as possible with 10 overs remain. Ravin De Silva to me is the key for Sri Lanka. 69 of 84. That's been a highly impressive innings by the Sri Lanka youth vice captain, and now the target is 52 of 60 deliveries. লিওন keep aside লিওন keep aside Well run, very well run. The skipper operating for the Bangladeshis. লিওন Yes, the gap between runs and balls left has closened up a bit. Earlier, Kosala, there was 98 deliveries to get 80 runs. Now it is down to 50 or 59. So Bangladesh getting a lot of dot balls bowled and bridging that gap, trying to increase the required run rate. Well, Sri Lanka still would feel that they're in this game as long as this pack can bat well. But Vinuja Ranpal, we all know, so two Nalandians battling it out there in the centre. Ravin Yes, De Silva has played a gem of innings, isn't it? These two know their game well. They batted together, I'm sure, for Lanka quite a lot. Yes, it has been a fantastic innings. I like the way he's improvised, where he's taken on the spinners, hitting through that cover region, hitting inside out, going the aerial route when he sees the field in. He's played a very impactful innings and he's not let the pressure build. He's kept rotating the strike really well. Fielding coach and bowling, fast bowling coach, Chamila Gamage and Upul Chandana, both from the southern coast. Shabash boy, shabash boy. It's two very good Good bowling, coaches bye. now. Chamila Gamage is from Richmond and Upul Chandana from Mahinda. Mahinda. Oh, that's a good hit. Has he got enough on that? And yes, it is. Very well placed by Ravin De Silva.
He's seeing that ball very well. Yes, once again the execution perfect. Right between the two fielders on the boundary. Picking his spot early. He knew exactly where the field was. Shabash boy, shabash, shabash. So it's 180 on the board. Sri Lanka need 45 from this point onwards. He's not afraid to play his shots, play some fearless cricket. And we have seen this even while he's playing for his school, for Nalanda. There are times he may give his wicket away, trying to play some shots, but that's his game. And today, he's played a real matured innings, Ravin De Silva. 41 completed, it's 181 for 6. And what is good to see in this Sri Lankan, in this series so far, Kosala, is that in every match, different players taken on that responsibility. We saw Pathiraja score in a half century in the first game. We saw Pathiraja again, and then Sadish Jayavikrama score in half centuries in the second game. We saw Daniel taking Sri Lanka to a victory in the third game with an 85, and now it's Ravin De Silva who's stood up with the bat for Sri Lanka. And that has been the factor, and the others have contributed around. We saw Vaniju Kumara making a good 38 in the last game, along with Daniel. And I'm sure the coaching staff, Avishka Gunawardena, and the batting coach as well, will be very happy to see everybody contribute with the bat. So Ariful Islam, he's had a very good game, 1 for 27 of his 5 overs. Batted really well today. He's got a job to do with the ball now. So now what Vinuja Ranpal must do is he needs to rotate the strike, keep things round, make sure that they don't give dot balls, they don't bring that gap closer. 179, so Sri Lanka now ahead of the DL. Yes, Bangladesh will be wanting to bowl a lot of dot balls as possible. One thing is to bridge that gap, and the other, of course, always with the DL on mind on the scoreboard. I don't think the DL will come into effect. Yes, I think it's the conditions have got much better than it was earlier on, isn't it? Possibly there was a bit of cloud. I think it will hold the entire 50 overs without any problem. And that's what we want. We want this game to go right till the end. Does not matter who wins. It's an exciting game on our hands at the moment. Good bowling, good bowling. Ariful Islam putting the pressure on Vinu Jaranpul. Bowling a couple of dot balls. Oh, India. That's safe. It's been a very good partnership. It's come quickly. 26 runs partnership. Must be quite tired out there, Ravin De Silva. He's done a lot of running. He's 89 balls, 75. It's come at a good pace. And if he's there right till the end, he will get 100 as well, and that's what Sri Lanka needs. Don't push it, don't push it. He needs to more than that. He needs to see Sri Lanka through, Ricky. Yes, that's why I said if he's there till the end, he will definitely see Sri Lanka through, and he's going to get that 100 as well, Kosala. There's a 42 required. He's on 75. And another 2 to Ravin De Silva, because he's scoring the runs. And he's scoring them really freely at the moment. 77 to him now. 42 completed, 185 for 6. Lovely boys, lovely boys. So this is the Sri Lankan wagon wheel. A lot of
boundaries in front of the wicket, which is a good sign. And the 3 sixes, one going downtown and others going over extra cover. Yes, a lot of concern on the faces of the Sri Lankan lads. Well, Alagay, the captain out there in the dressing room. He'll want another victory here. Well, I think Sri Lanka will still fancy it because with Vinuja Kumara to come in and, as you said, Danal Hemana can bat. So I think they will still feel that they have it under control. And as long as Ravin De Silva stays on, what does Vinuja Ranpal do? It's a captain for Bangladesh. Yes, he held himself back, came to bowl late in the innings. So interesting to find out, Ricky, whether Leon and Nayan has finished off. Yes, we'll get the bowling cards up there shortly. Plays it very late, but there is a short third there, very quick onto the ball. He played it late, but couldn't play it finer enough to get it down past that field, even for a single. And it went pretty quickly to that fielder. That's good by Ranpal, giving the strike back to Ravin De Silva. Why do you strike Ben? He's done well, 10 of 15. So he's kept nudging the singles. That's much higher up the order for Nal and Vinuja Ranpal. Has a couple of hundreds in the school season. Yes. Has been impressive in the last season for Nal and Educated edge, I would call that. It's running down and it will go all the way. It's going and gone. Yes, it is another important boundary for Sri Lanka. Won't mind how it comes. As long as they come. Yes, probably a genuine outside edge, but does not matter. He played it with soft hands. You could see, kept it down even though it got the edge. And well, he was opening the face of the bat. Yes, not really intentional to get it down to that area, but maybe looking for a single, but it found the outside edge and just kept going and going. So now this is where they have to be careful. They've got the boundary in the over. Need to just nudge the singles and keep rotating the strike. Good batting. Very good batting by Ravin De Silva. It's been a very intelligent knock. We have seen him hit a few boundaries, and soon after that he's always picked up the single, gone to the non-striker's end. Not tried anything fancy. He has played a risk-free cricket, isn't this? That's right, risk-free cricket. That's what the Sri Lankan national side is playing right now. They need to continue the banner. 2 games happening today in the Men's T20 World Cup. South Africa versus Australia. And England versus the West Indies. That's going to be a cracker of a game, isn't it? Dot ball will end over number 43. 191 for 6. Sri Lanka need another 34 from 42 deliveries. So 34 42. Gradually but surely the required score is coming down now. Required run rate 4.86. So they brought it down. One time it was over 5 runs per over. Goes for the sweep. Has he got a bit of batter onto that? No, it's a wide. Oh. 2 to the score.
So has not hit anything, just to keep his gloves. His intention was to dart it into the right-hander, missed the direction. Yes, Ariful Islam, 1 for 33. Slightly expensive, especially in his second spell. Ravin De Silva went after him, hitting him over extra cover for a couple of boundaries. Probably if Sunil can give us the bowling card, he's doing a wonderful job out there, bringing these pitches. Lovely boy, lovely boy. And that's the partnership. 36, Vinu Jurampal 10, Ravin De Silva has contributed 24. David. Shabash, Ariful bhai, shabash. Good bowling, boy, good bowling. He's bowling at a terrific speed, the off-spinner. Good, very good. Tap and run, playing with soft hands, not allowing the ball to go to the fielder, giving enough time for the batsman to cross over. This is what they should be doing. He's played a good supporting role here, Vinu Jurampal. He's not put additional pressure on Ravin De Silva by just blocking out. He's managed to rotate the strike, give it back, and that has really helped Ravin De Silva's game. Bit of an inside edge. He's starting it in, trying to bowl dot balls. He's not looking for wickets really, just trying to squeeze the runs. Well run, very well run. So again, just pushing it and running. And good eye contact by both batsmen, rather than calling yes, they just look at each other and away they go. That's the understanding. I think they would have batted numerous times together for Nalanda College, and this is the understanding. We can see it now. Quick to respond. 30 needed. It's going to be a close game, Ricky. It's going to be a close game. Yes, it's going down to the wire, definitely. It's just given away the 4 runs, included those 2 wides or the wide in which they took a single. So overall, it has been a very good over, steady over. Good, impressive cricket. Innovative. Just walking across his stumps, paddling in the way over the wicket keeper. Gets a couple of runs, Vinu Jurampal. That was turned out to be at the end a good over for Sri Lanka. They've got 6 out of it. This is good cricket. Ranpul is doing a fine job. But Ravin De Silva is in a little bit of pain. Bit of cramp, probably. Kosala is played 95 deliveries, batted a long time. Came very early in the innings when Sri Lanka lost their 3rd wicket at 60. Certainly needs a bit of help. And Sri Lanka need Ravin De Silva out there in the centre. Maybe a few cramps. It will be nice to see if Ravin De Silva found any difficulty running between the wickets in that last couple that they ran. If we can get a replay of that. Yes, the physio attending to him at the moment. Yeah, this is what happened. This is the lap sweep from Vinu Jurampal. They ran the first one very comfortably. And Ravin De Silva, yes. There you can see he was struggling to complete that run. He was struggling. He was struggling to complete that run.
And straight away after that, he sits down. Yes, certainly in a bit of pain. Yes, certainly some cramp setting in on his right leg. But he needs to continue. He needs to be there. Hopefully he's okay. Yes, he looks a very tough young man. Yes, the umpires are having a chat as well. But certainly they will be worried with the light as well. So trying to get things quickly on. So this is what happened today. That good partnership of 32 between Pavan Pathiraja and Siobhan Daniel came in quick time. And then Pathiraja and Robin De Silva 55 of 84 deliveries. Velalage and De Silva 38. And this unbroken partnership of 40 of just 44 deliveries as Sri Lanka on the map and getting them closer to victory. Still a bit to go and tight game. But Sri Lanka certainly in a better position right now than what they were in the start of the innings. The two arms. Sri Lanka on top at the moment. But they'll need to get there without losing many more wickets. They have already lost 6. That's a beautiful looking sky with vibrant colors. Yes, sir. With the sunset coming in. Certainly, golden skies. Beautiful pictures coming to you from Dambulla. Pace back again. And Hassan, can he do some damage? Bangladesh needs a wicket. They badly need a partnership breakthrough. If they can get Ravin De Silva, they'll be very happy. But at least get I think I like the move from the captain because he knows that Ravin De Silva is finding it a little bit difficult with his cramps in legs. So the ball hurrying on to him might be a bit of a concern. So I think this is a good move by the Bangladesh captain. Yes, and he will definitely bowl a couple of short deliveries. We saw that in his last spell. So this is where Vinuju Rampal too will have to probably get a bit more aggressive maybe or take that bit more responsibility now. Try to hit the out boundary. The 5 leg comes into the circle, so it's going to be more length deliveries from Hassan. Good bowling boy, good bowling boy. Lovely ball boy, lovely ball. 28 of 35, good start by Hassan on the mark. The good thing is the batsmen talking to each other. That could be wide. Trying to angle it into the pads. Just a strain. Front on action, Kosala. Strong action. Front on action. He was trying to give a little bit more effort, and that's what it took it down the leg side. Oh, beautifully played. Beautifully played. Short, width outside the off stump. And Ravin De Silva has been there for such a long time. It just stood up on him. And all he can say is, I was waiting for that. Thank you. Yes, very well played. Hit it hard and hit it into the gap. There was no stopping that one. He's now moved as the highest run scorer, we have been told, in this series, overtaking Pathiraja. More than Pathiraja, I think even more than the individual score. Is it? Is the individual score, okay. The highest individual score, Daniel. Daniel had 85. Ajmolla got 86. And Daniel got 85 yesterday as well. So Ravin De Silva going past that. Ricky, did you do a match yesterday? Because we did it on the day before, sorry. Too much of cricket, Kosala.
I mixed up the days. Good. Very good running. Very good running. They've got enough in this over. Sri Lanka need another 22 now. Ravin De Silva is in pain, but he will not let it go that easily. The Bangladesh fielders are very quick. They're quick onto the ball. They've cut a lot of singles during this passage of play or during this innings. But Sri Lankans have been equally good running between the wickets. 22 of 33, 46-run partnership now. This has been a very good run partnership. Ravin De Silva has been the aggressor, but a run pool has supported him well. There you go, good batting. Very good, played it late. Got it into the gap. Come back for comfortable 2. This has been a very good over for Sri Lanka. A very good one. Two wides, 2 couples, 1 boundary. And So a single. 11 runs of it. 9, I suppose. Or 10. 10 of the over. Oh, that's a good shot delivery. Good shot delivery. Testing run pull. Over the shoulder, one for the over. I say 1 for the over. That's the indication from umpire Pradeep Pudavatta. The required run rate now has gone down below 4 runs per over. So this is good for Sri Lanka. Musfiq Hassan. Can he get a wicket for Bangladesh? They need a breakthrough Bradley. Good over for Sri Lanka. Another single. So 45 overs have been completed. And it's a 207 for the loss of 6 wickets. Change of voice to take you through for the final 5 overs of this match. It will be Dinesh Upendra and Haritha Pereira. ප්‍රේක්ෂකයන්ලි හිතවතුනි සෞම්‍ය සුබවාදී හැන්දෑවක් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය අභියස මෙන්න ශ්‍රී ලංකා ඒ වෙත කනවාගෙන ගිය ලකුණු පුර හර්දි ජයසේකර ලකුණු 12 රයන් ප්‍රනාන්දු ලකුණු 8යි ෂෙවන් ඩැනියල් ලකුණු 32ක් පවන් පතිරාජ ලකුණු 26ක් ලහිරු දවටගේ පිට ඉනිම දෙකකදී ලකුණු නොලබා පිටින් ඉවතට දුනිත් වෙල්ලාලගේ තමන්ට සුපුරුදු රටාව වෙනුවට ඔහු ටිකක් හෙමින් සීරුවේ ගමනක යන්නට උත්සාහ කළේ ලකුණු 16යි විනුජ රන්පුල් සමගින් රවින් ද සිල්වා දෙදෙනා දැන් ජයග්‍රහණය වෙත ශ්‍රී ලංකා කණ්ඩායම කැඳවාගෙන යාම සඳහා සූදානමින් කඩු ලබා ගැනීමේදී හබීබ් ලියොන් තමයි බංග්ලාදේශී ප්‍රමුඛයා 44ට 2යි මුස්ෆික් හසන් එත් එක්කම අරිෆුල් ඉස්ලාම් සහ රෝමන් නොයන් එක් කඩු ලැබගෙන තාරික් කැඳවා තිබෙන්නේ පන්දුවේම සඳහා ආරක්ෂාකාරී පාර ලකුණක් නැහැ. අවසාන පන්දුවර 5දී පසුපෙළ පිතිකරුවන් කිසිවකු නොදෙවි ලකුණු 34ක් එකතු කරගෙන තිබෙනවා තම කණ්ඩායම වෙනුවෙන්. ඒ කියන්නේ ඒ තුල ලකුණු 7කට ආසන්න දල වේගයකින් පහර දී තිබෙනවා. සඳහන් කළා ලකුණු 60-70 ගණන්වල සිටම රවින්ද සිල්වා තරගයේ නිමවනතුරු පන්දුවට පහර දීමේ අධිෂ්ඨානය ඔහු තුල දක්නට තිබුණා. පන්දුව බැක්වර්ඩ් පොයින්ට් එකට ලකුණක් නැහැ. ලකුණු 80ක් වාර්තා කර ක්‍රීඩකයන් 30 දෙනෙක් ඉන්නවා. රවින්ද සිල්වා නොදැවි 88යි. අයිච් මොල්ලා 86යි සහ ෂෙවන් ඩැනියල් නොදැවි 85යි. දැන් අර තිබුණු උද්‍යෝගයේ සෑහෙන ගිලිහි ගොස් තිබෙනවා. Tamanගේ අතේ තිබුණු තරඟ කිහිපයක්ම මේ තරඟ මාලාවේදී බංග්ලාදේශ කණ්ඩායම වෙතින් ගිලිහි ගියා. දෙවන තරඟය, තුන්වන තරඟය, දැන් මේ හතරවන තරඟයේ ප්‍රතිඵලයත් ඒ ආකාරයට එළිය වෙමින් තිබෙන්නේ. ලකුණු 50ක සම්බන්ධතාවයක් මේ කඩුල්ල වෙනුවෙන්.
ලකුණ සාර්ථකයි ස්ථානගත කිරීම මැනවින් රන්පුල් නායක දුනිත් වෙල්ලාලගේ අවසන් පිතිකරුවා දෙවිගේ මුල් ලකුණු සංඛ්‍යාව 157ක්ව තිබියදී මේ බංග්ලාදේශ ක්‍රීඩාකාරයේ කලින් තිබුණු උද්‍යෝගයේ උද්දහමේ සෑහෙන ගිලිහි ගොස් තිබෙනවා. මේ බෞද්ධ චිකිත්සකවරයා තමයි අර සුදු ජාතිකයා. ඔහු හැබැයි සෑහෙන ක්‍රියාශීලී උපදේශකවරයෙක්. ඔහු ක්‍රියාවෙන් ඔප්පු කොට පෙන්නනවා. මාර සදාහන් කළ කුඩා ක්‍රමීන් විශාල සංඛ්‍යාවක් හිස වටා කැරකෙමින් සිටිනවා. මේ සාමාන්‍ය ක්‍රිකට් තරඟවලදී විඳ පුරුදු අත්දැකීමක්. මේ පන්දුවෙන් පස්සෙ කතා කරමු. පොයින්ට් කලාපේ වෙත ලකුණක් නැහැ. මේ සතුන්ගෙන් ගැලවෙන්න කොහෙට දිව්වත් ඒ ගිහිල්ලා ආපහු බලද්දී මේ ඔළුවට නැවත වතාවක් කරකිනවා. පිතිකරුවාගේ මානසික ඒකාග්‍රතාවයට යම් ප්‍රමාණයක පීඩනයක් එල්ල කරන තත්වයක් තමයි ලකුණු 208යි 64කට කඩුළු 4ක් බිඳ වැටී තිබුණු ඉනිමක් ඩක්වත් ගණනය කිරීම වලට වඩා සෑහෙන පහළින් තිබූ ඉනිමක්. දැන් ජෝයවර මැද ඉන්න හොයා ගන්නවා වේගය අඩාල කළ පාන්දුව ඒ තාමත්ම මෑනවින් තාරික් සමත්කම් දක්වනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉනිමේ වීරයාව පිටියෙන් ඉවත් කරන්නට රවීන්ද්‍ර සිල්වා විශිෂ්ට ඉනිමක් කෙසේ වෙතත් එය වයස අවුරුදු 18ක ලාබාල ක්‍රීඩකයෙක් මේ සියලු පීඩාවන් දරාගෙන ලකුණු 64ට කඩුළු 4ක් බෙද වැටි ඉන් අනතුරුවත් අනෙක් අන්තයේ ගරා වැටෙමින් තිබියදී සියලු කාරණා මැද ශාරීරික යෝග්‍යතාවයේ ගිලිහි වැටෙමින් තිබෙන මොහොතකදී පවා ඔහු ජයග්‍රහණය වෙනුවෙන් ක්‍රීඩා කළා. ලකුණු 88 දී ඒ ඉනිම නිමා වුණා. කෙසේ වෙතත් තව ලකුණු 12ක් දක්වා ඔහුගේ ඉනිම කැඳවාගෙන යන්නට තිබුණා නම් මේ ඉනිම තවදුරටත් විචිත්‍රවත් එකක් බවට පත් කරන්නට ඔහුට ඉඩකඩ තිබුණා. නමුත් ඒ ඉනිම තුළ තිබුණු සටන්කාමීත්වයේ කිසිම අඩුවක් නැහැ. වටිනා අගනා විශිෂ්ට ඉනිමක්. රවීන්ද්‍ර සිල්වා ලකුණු 88කට තාරික්ගේ පන්දුවක් කෙලිම කඩුලේ වැදීමෙන්. එක 6 පහරයි 4 පහරවල් 9යි. දැන් තාරික් අවසන් අවස්ථාවලදී දස්කම් දක්වා තිබෙනවා. මේ තරගයට කැඳවාගත් ක්‍රීඩකයන් දෙදෙනෙක් අතරින් ඔහු තමයි තරගාවලියේ මුල් වතාවට කණ්ඩායම නියෝජනය කරන්නේ. මුල්ම පන්දුවෙන් ලකුණු 6ක් වාර්තා කරගත්තා. දැන් ඔහු ප්‍රබල වැඩිම ලකුණුලාභී පිතිකරුවා ක්‍රීඩා පිටියෙන් ඉවත් කරා. වනුජ සහන් ක්‍රීඩා පිටියට පිවිසෙන්නේ. ඔහු පසුගිය තරගයේ ජයග්‍රාහී පහර එල්ල කරා. සුපිරි අටවන කඩුල්ලේ සම්බන්ධතාවයක් සමගින් වනුජ සහන් එදා කළ දේ අදත් කළ යුතුයි. මේ රවීන් කණ්ඩායමේ උපනායකයා සියලු දෙනාගේම සුභාශිංසන සමග සුපිරිනිමක් වේගය හරිහැටි පාලනය කළා. ඉනිමේ සම්පූර්ණ බර කරට ගත්තා. වගකීම අත්දැකීම සහ වගවීම තමන්ගේ ජයග්‍රහණය වෙනුවෙන් කණ්ඩායම වෙනුවෙන් විශිෂ්ට ඉනිමක්. අතරේක විනිසුරු නිලාන්ද සිල්වා යමක් පවසා ආපසු පැමිණෙනවා. ඔබ සඳහන් කළ අර ක්‍රමීන් ටිකක් හිස වටා කැරකෙනකොට පිටිකරුවාගේ මානසික තත්ත්වයට බාධා එල්ල කරනවායි කියලා. ඔව් ඉතින් ඔබ පිටිපස්සේ හිත පිටිපස්සේ තියෙන දෙයක් මං හිතන්නේ ඒ නිසා දැවි ගියා කියන. ඒවර හොඳ පන්දුවක් ක්‍රියාත්මක කළේ. වනුජට පායන දෙසින් ග්ලාන්ස් කරන ප්‍රථම ලකුණ ඉතාමත් ඉක්මනින් පිටිකරුවන් සම්පූර්ණ කරගන්නේ. ඒ බලාපොරොත්තුව තියෙන උන් දන්නවා එතනට ගියොත් එක ලකුණ. හැබැයි පන්දු රකින්නාගෙන් යමක් වැරදුනොත් දෙවන ලකුණ ඩැහැ ගැනීමේ සොරා ගැනීමේ අභිප්‍රායත්ව සාර්ථක පන්දුවාරය බංග්ලාදේශ පාර්ශවයෙන් අවසන් වන්නේ 46 වන පන්දුවාරය 209 ශ්‍රී ලංකා ඉනිම. අතරේක ලකුණක් සනිටුහන් කරේ පාද ලකුණක් හැටියට ඒ අනුව අතරේක ලකුණු සංඛ්‍යාව 10ක් බවට පත් වෙනවා මේ වන විට. මෙන්න දල ප්‍රස්ථාරය තවමත් ශ්‍රී ලංකාව ඉදිරියෙන් සෑහෙන ඉදිරියෙන් ආරම්භයේ සිටම මුල් පන්දුවාරයේදී පමණක් ශ්‍රී ලංකා කණ්ඩායම පිටුපසින් සිටියා. ඒ තැන් සිට ඉදිරියෙන් බලන්න අවසන් කොටසේ කඩුළු 4ක් බිඳ වැටීම හරහා බංග්ලාදේශයේ 19 පහළ කණ්ඩායමේ ලකුණු ලබා ගැනීමේ වේගයත් යම් ප්‍රමාණයක අඩාල වීමක් අප දුටුවේ. විශේෂම කාරණාව වුන් 47 වන පන්දුවාරයේ වන තුරුම
අර දැවැන්ත ප්‍රහාරයන් සඳහා අවතීර්ණ වන සූදානම් වුණේ නැහැ. ඔවුන්ට ඒ වන විටත් කඩළු 5ක් අතේ තිබුණා. උණුසුම් තරඟයක්. ආරක්ෂාකාරී. තව පන්දු 23යි. ලකුණු 16ක් අවශ්‍යයි. කඩළු 3ක් අතැති. පාසල් මට්ටමේ ශතකයක් ලබාගත් ක්‍රීඩකයා විනුජ රන්පොල් ක්‍රීඩා සමාජ මට්ටමින් වයස අවුරුදු 23න් පහළ ක්‍රීඩා සමාජ මට්ටමින් අර්ධ ශතකයක් වාර්තා කරගත් ක්‍රීඩකයා වනුජ සහන්. ඒ නිසා උන්ට පිත්ත හැසිරවීමේ යම් ප්‍රමාණයක හැකියාවක් පෙන්눔 කර තිබෙනවා මීට පෙර. අපුරුෂ සංයෝගයක් විනුජ වනුජ. රයිපාර මනරම්. ස්වීප් කවර්. එක ලකුණයි. වුමනාවට වඩා ආරක්ෂාව පිළිබඳ තැකීමක් නොකළ අවදානම අවම කරගනිමින් පන්දුව පැමිණෙන ආකාරයට පහර එල්ල කිරීම මෙහිදී වැදගත් වෙනවා. ඔව් යාරතිය ඇතුලේ පන්දු රකින්නන් 4 දිනක් විතරයි ඉන්නේ. ඒ නිසා ඕන තරම් හිදැස් තිබෙනවා පන්දුව ස්ථානගත කිරීම සඳහා. මම දන්නේ ඇයි බංග්ලාදේශ නායකයා මීට වඩා ආක්‍රමණශීලී ලෙස ටිකක් පිටිය සකසන්න උත්සාහ කරන්නේ නැත්තේ. පන්දු රකින්නන් 4 දිනක් පමණයි රඳවාගෙන තිබෙන්නේ. හැකි උපරිමය විස්තර හැර තිබෙනවා. ඉවර පයින් දෙසින් බවුන්සර් පන්දුවක් වෙනුවෙන් උත්සාහය ගත්තේ වයිට් පන්දුවකට බොහොම නෑකම් කියන පන්දුවක්. එකවර රැක්කේ නෑ නිසා වයිට් ලකුණු දෙකක්. බලමු. ඉවර හැකියාවක් නෑ. බංග්ලාදේශ ක්‍රීඩකයන්ගේ මානසික තත්ත්වය යම් කිසි දුරකට චිත්‍රණය වෙනවා. මේ මොහොතේදී ඔවුන් සෑහෙන බිඳ වැටී තිබෙනවා. ඇත්තටම තරඟමාලාවේ තරඟ කිහිපයක්ම මූලික අධීර වන විට ඔවුන්ගේ අතේ තිබුණේ. උද්‍යෝගය වැඩි වුණාමත් එය ප්‍රශ්නයක් වෙනවා. අනිවාර්යයෙන්. පීඩනය පිතිකරුවන්ට පන්දු රකින්නන්ට පන්දු යවන්නන්ට හැබැයි ඒ අතින් ශ්‍රී ලංකා පිතිකරුවන් පීඩනය පාලනය කර ගැනීමේදී සැහැණ ඉදිරියෙන් වේගවත් පහර උඩ පන්දුවක් බවට පරිවර්තනය වෙනවා. බලමු මිඩ් ඕන් ක්‍රීඩකයා එය රැක ගන්නවත් සමගම බිඳ වැටෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ 8 වන කඩුල්ල. ප්‍රිය හිතවතුනි 212යි මුළු ලකුණු සංඛ්‍යාව. ජයග්‍රහණයට 13ක් පමණක් අවශ්‍යව තිබියදී මේ පහර එල්ල කළේ. පන්දු රකින්නන් ඉදිරියට කැඳෙව්වා. මිඩ් ඕන් ක්‍රීඩකයාව ඉදිරියට ගෙනාවා. ඒ නිසා පිතිකරුවා උත්සාහ කළ පාරක් නිර්මාණය කර ගන්නට විය යුතුව තිබෙන්නේ මේ කාරණයයි බංග්ලාදේශ පාර්ශවයෙන්. දැන් ශ්‍රී ලංකාව නැවතත් තරංගය දෙපසටම විවෘතයි. කඩුළු දෙකක් පමණයි ඉතිරිව තිබෙන්නේ. ඒවත් අවසන් පෙළ පිතිකරුවන්ගේ කඩුළු ලකුණු 13ක් ලබා ගත යුතුයි. මේ පන්දුවාරයෙන් පසුව පන්දුවාර 3ක් පමණයි ඉතිරිව තිබෙන්නේ. මේ නිසා ක්‍රිකට් ක්‍රීඩාවේ අවිනිශ්චිතභාවය වඩාත් දින් ප්‍රකට වන තරංගයකට දැන් ක්‍රමක්‍රමයෙන් දොරගොළු විවර වන ආකාරය දකින්නට පුළුවන්. ඔව් පීඩනයේ රහස වුණා. දුර්වල පහරක් එල්ල කළේ. උද්‍යෝගය වැඩි වුණා කියලා කියන්නත් පුළුවන්. මම සඳහන් කළේ හරිත මෙවැනි විටක පිටිකරුවන්ට තවදානමක් ගැනීම සඳහා අවස්ථාවක් දිය යුතුයි. ඔව් ඔන්න ඉන්න අපේ මිඩෝන් ක්‍රීඩකයා යාරතිය ඇතුලේ ඔබට පුළුවන් නම් ඔබට හැකි නම් එල්ල කරලා බලමු වගේ අදහසක් ඔහුට දිය හැකි. එක්කොට ඒ කලාපයේ පහරක් එල්ල කිරීමට අසිරු තැනක පන්දුව පතිත කළ යුතුයි. එය හිතමත්ම හොඳින් සිදු කළා මේ පන්දු යවන්නා විසින්. ජයග්‍රහණයට තවත් ලකුණු 13යි. සසංක නිර්මාල් නව පිතිකරුවා. ඔහු අද ප්‍රථම පන්දුවෙන්ම කඩුල්ලක් දවා ගත්තා. ඉක්මන් ලකුණු සඳහා සූදානම් ශ්‍රී ලංකා පිතිකරුවන්. තිරණාත්මක තරගයක් කර නොතිබුණු පීඩනයක් ශ්‍රී ලංකා කණ්ඩායම වෙත අවතීර්ණ වී තිබෙන ආකාරය දකින්නට පුළුවන්. රයිට් ආම් රවුන්ඩ් එකට අන්තයෙන් එන්නේ. ආරක්ෂාකාරී ලකුණක් නෑ. ඉතාමත්ම හොඳ පන්දුවාරයක්. Shabas boys, Shabas boys. Good going boys, good going. අවසන් කඩුල්ල.
වැදුනොත් වැදුනාවේ න්‍යාය අනුගමනය කළේ යන දිහාවකින් ගියාවේ. මෙහෙරාබ් ඉතාමත් හොඳින් පන්දුව අවබෝධ කරගත්තා ගුවනේදී නායකයා කණ්ඩායම නායකයා 212යි. තව පන්දු 19යි. ලකුණු 13ක් අවශ්‍යයි. මුස්ෆික් හසන් අද පන්දුවාරයක් විශිෂ්ට පන්දුවාරයක් බංග්ලාදේශ පාර්ශවයෙන් ඉතාමත්ම මැනවින් මේ හිතවතුනි දැන් පන්දුවාර 47ක් අවසන් ජයග්‍රහණයට ලකුණු 13ක් මේ පිටින් ශ්‍රී ලංකා යවුණේ මේ රවින්ද්‍ර සිල්වා තමන්ගේ ඉනිම නිර්මාණය කළ ආකාරය ඔහු ලකුණු 4ක් පමණක් ලබා සිටියදී තමයි ඔහුගේ ඉනිමේ වාර්තා කළ එකම 6 පහරව වෙහෙල්ල කළේ. එතනින් පටන් අරගෙන හැම නිතරම එක ලකුණ බැගින් ලබා ගන්නට ඔහු ඉතාමත්ම හොඳින් උපායශීලී ලෙස පන්දුවර පහර දුන්නා. ඊට අමතරව පිටේ ඉන්න දෙසින් ඉතාමත්ම ආක්‍රමණශීලී ලෙස ඩ්‍රයිව් පහරවල්, කට් පහරවල් ඔහුගේ ඉනිම පුරා ගැවසී තිබුණා. දුර්වල පන්දු කොතනද ඒ හැම තැනකදීම ඔහු හඹාවකුසින් පහර එල්ල කළා. එක් වතාවකදී ඔහු ලකුණු 80 ගණනට අවතීර්ණ වන විට ඔහුගේ පාදයේ ආබාධයක් මතුවෙමින් තිබුණා. එයත් යම්කිසි විදියකින් ඔහුගේ ගමනට බාධා කරන්නට ඇති. ස්ථානගත කිරීමේදී මානසිකව දරා ගැනීමේදී ඉනිමක් සැලසුම් කිරීමේදී රවින්ද්‍ර සිල්වා වයසට වඩා ඉදිරියෙන් සිටින ක්‍රීඩකයෙක්. මේ රවින් හතරේ පහරවල් 9යි එක් 6 පහරයි ගිනිම වර්ණවත් කළා. ඔහු අනසක පතුරන අවස්ථාවේදී පන්දු යවන්නන්ට තමත් අසීරු කාර්යයක් ඉඩක් නොදුන් තරම් ඩ්‍රයිව් පහර ලකුණක් තිබෙනවා ශ්‍රී ලංකා පිටිකරුවන්ට. සසංග නිර්මාල්ටයි ඒ ලකුණ. නිර්මාල් තමන් මුහුණ දුන් ප්‍රථම පන්දුවෙන් ලකුණක් ලබා ගත්තා. ඔහු ක්‍රියාත්මක කළ ප්‍රථම පන්දුවෙන් කඩුල්ලක් ලබා ගත්තා. 213යි ජයග්‍රහණයට 12යි. පන්දු 17යි. මෙවැනි තරඟ තමයි ක්‍රියාත්මක වෙන්න ඕනේ. මේ නැවතත් මේ තරඟ හතරම ඉතාමත් තරඟකාරී ආකාරයට අවසානයක් වෙත යොමු වීම මෙහිදී වැදගත්. කණ්ඩායම් දෙකම සම දක්ෂතා අතර සිටිනවා. තාරික් පන්දු යවන්නේ. එවරා මිඩ් විකට් කලාපයේ දෙසින් පන්දුවේ ගමන් මඟ හොයා ගන්නවා හතරේ සීමාව වෙත විශිෂ්ට පහරක්. වෙනුජ රන්පුල් හැකි අවස්ථාවල පහර එල්ල කරන්න ඕනේ. එය තමයි විය යුත්තේ. අවධානම බාරගත යුතුයි. වැරදුනොත් ප්‍රතිඵලය වෙනස්, හරි ගියොත් ඊට වඩා වෙනස්. අවම අවධානමක පහර එල්ල කිරීම මෙහිදී වැදගත් වෙනවා. ඔහු ඒ ක්‍රියාත්මක කරේ ආකාරයට මොකද ක්‍රිකට් ක්‍රීඩාවේ වැඩි ඉඩ කඩ තියෙන පිටිකරුවන්ට. ඒ නිසා වැඩිපුර අවධානම නිතරම තිබෙන්නේ පන්දු යවන්නට. ලකුණකට උත්සාහ කළා පන්දුව හානියක් නැහැ. එකඟයි පිටිකරුවා එකඟයි. මේක සෑහෙන වැදගත්. නැත්නම් දෙදෙනා අතර යම් අනවබෝධයක් නිර්මාණය වෙනවාට වඩා ඔහු සඳහන් කළා හරි මිත්‍රය ඔබේ තේරීම හරි මටයි වැරදුනේ. මෙදි සසංක නිර්මාල් පිළිබඳ කතා කරන්න ඔහු ඒ අවදානම බාර ගන්න ලෑස්ති වුණේ නැහැ. මේක එවන්නක් කළ හැකි මොහොත නොවේ. හරි තීරණය. එවර ලකුණක් තිබෙනවා. ඇත්තටම ශ්‍රී ලංකා ක්‍රීඩකයන් කඩුළු අතර දිව්‍යාමේදී හරිත සෑහෙන හොඳින් ඒ කාර්යෂ්ඨ කළා. ඔව් සෑහෙන අවදානම් ලකුණු වාර්තා කළා තමයි. නමුත් සමස්තයක් හැටියට ඉක්මන් ලකුණු ලබා ගැනීමේ ප්‍රතිශතය හොඳයි. අවස්ථා කීපයකදී දෙවියන්ට තිබූ අවස්ථාවන් ගොඩ නැගුණා. නමුත් ඒ අවදානම වුන් හරියට පාලනය කරගත්තා. එහෙම විය හැකි. ක්‍රීඩාවේදී ආසන්න අවස්ථාව නැතරම් මත විය හැකි. ඒ අවදානම් බාරගත යුතුයි. අවධානමට බයෙන් ක්‍රීඩා කළොත් කිසිම ක්‍රීඩාවක් ජයග්‍රහණය කරන්න හැකියාවක් නැහැ. අපාදේ වදින්නේ ප්‍රබල ඉල්ලීමක්. පිටින්නට පිටින් විය යුතුයි. නෑ මම හිතන්නේ ආවරණයේ ඉහළ කොටස කියා. පිටේ වැඩි පාදී වැදුණු බවක් තමයි විනිසුරුගේ සංඥාව. මොකද පන්දියවන්න සෑහෙන සතුටින් හිටියේ. ඉබුළුමත් ඉහළයි. තව ලකුණු 6ක් ජයග්‍රහණය සඳහා
පන්දු 13ක් ඉදිරි. විනිජ රන්පොල් මෙඩක්වත් ලුයිස් ගණනය කිරීම 216. දැන් ඉනිම 219. ඩ්‍රයිව් පහර. ජයග්‍රහණයට තවත් ලකුණු 5ක් මෙපිටට ඉනිම කැඳවාගෙන එනවා. 65කට 4ක් වශයෙන් ලියවුණු ශ්‍රී ලංකා ඉනිම පන්දු 48ක් අවසන් වන විට 220යි කඩලු 8කට. කඩලු දෙකක් අතැතිව සිටින්නේ. අවසන් පන්දුවර දෙක වෙත ළඟා වී සිටිනවා. හැම ක්‍රීඩකයාටම ප්‍රබල අභියෝගයක්. සැබෙන් මහරත මේ ක්‍රීඩකයන් අතර ගොඩනැගුණු සම්බන්ධතාව තමයි විශිෂ්ටත්වයේ බවට පරිවර්තනය වුණේ. ඒකට ආරම්භය ලබාගත්තේ පවන් පතිරාජ සහ රවින්ද සිල්වා. මේ බලන්න චිත්‍රය එන්න වර්ණ ගන්නනවා. කවුද මේ වර්ණ ගන්නන සිත්තරුවා? ඔහු තමයි සබදාම. සබදාමේ අරුමය. විචිත්‍ර චිත්‍රයක්. ඒක ලස්සන වචනයක්. 220යි. ශ්‍රී ලංකා යවුණින් බලාපොරොත්තු සහගත දෙනින් බලා සිටිනවා. ලොකු පහරකට උත්සාහ කළේ වර. වාසනාවන්ත කොට බෑමක්. පන්දුරකින්නන් කීප දෙනෙක්ම සිටියේදී සහ පන්දු යවන්නත් සිටියේදී යතරමැදින් පන්දුවේ කලා යාම. වාසනාවන්ත කොට බෑමක්. ඔබ පවසා සිටියන්නේ ලකුණු සම්බන්ධතාවයන්. ඒ අතරින් ලකුණු 55ක සම්බන්ධතාවයක් පස්වන කඩුල වෙනුවෙන්. ඒ වගේම හත්වන කඩුල වෙනුවෙන් ලකුණු 51ක සම්බන්ධතාවයක්. ඊට වඩා ලකුණු 30 සම්බන්ධතාවයන් 3ක් මේ දක්වා පැවතී තිබෙනවා. බලමු තිරුණාත්මක පන්දුවක් විය හැකි. පිටින්නට පිටින් වයිඩ් පන්දුවක් හැටියට සලකුණු කරනවා. ප්‍රිය හිතවතුනි, ඒ සමගින් 221යි. බලාපොරොත්තු නොවූ අවස්ථාවක වයිඩ් පන්දුව. තවත් ජයග්‍රහණය සඳහා ලකුණු 4ක් අවශ්‍යයි. ශ්‍රී ලංකා පිටිකරුවන්ට කඩලු 2ක් අවශ්‍යයි බංග්ලාදේශයට. ඉක්මනින්ම වැඩ ඉවර කරන්න අවශ්‍යයි අහසට සැහැණ අඳුරේ මේ වන විට. 221යි. මුස්ෆික් හසන් රබ්බැට් කට් පහරකට උත්සාහ කළේ සාර්ථක නෑ. පන්දු 3ක් පන්දු 2යි. එක ලකුණක් ලබාගත වයිට් පන්දුවක් හැටියට. උපරිම ජවය යොදලා සෑහෙන ආයාසයක් යොදලා පන්දු යවන්නේ. තවත් පන්දු 4ක් ඉතිරි මේ පන්දු හරය තුල. පිටිකරුවන් දෙදෙනා අතර හොඳ සංනිවේදනයක්. හොඳ අදහස් සුවමාරුවක්. ආසන්න අවස්ථාවක්. ආසන්න අවස්ථාවක්. එක හා සමාන පන්දු 3ක්. බංග්ලාදේශයත් බලාපොරොත්තු ඉහළ රඳවාගෙන. ඉතාමත්ම හොඳ පන්දුවක්. මෙවැනි විටකත්තේ අවුට් ස්විංග පන්දු ඉතාමත්ම හොඳින් ඔහු පරිහරණය කළ ඔහු දුටුවා. පිටිකරුවා පසුපස පාදයේදී යම් දුර්වලතාවයක් පෙන්눔 කරන ප්‍රථම පන්දු පුල් පහරක් කෙල කරන්නට ගියා. එය මිඩ් ඔෆ් කලාපයේ දෙසින් ඉහළ ගුවනේ තිබුණා. ඉන්නතුරු බැට් කට් පහරක් කෙල කරන්න උත්සාහ කළා. වයිට් පන්දුවක් බවට පරිවර්තනය වුණත් පිට ළඟින්ම පන්දු ඇදී ගියේ. සෙසු පන්දු දෙකක් එතනම. බලමු මීළඟ පන්දුව මුස්ෆික් හසන් ක්‍රියාත්මක කරන. පිළීම සහ දෝලනය තිබුණා මේ පන්දුවේ. ගයිඩ් කිරීමට ලකුණක් නෑ. තරංගය තව දුරටත් පීඩනය එක්කාසු වන අපූර්වත්වය. විනිජ රන්පොල් ලකුණු 23ක් ලබාගෙන පැහැදිලිවම දැන් ඔහුට තිබෙන්නේ පීඩනය. දැන් මේ සුවිශේෂී අවස්ථාවක් තරංගේ තාක්ෂණය උපයෝගී කරගන්නවා. යාර 30 සීමාවට එපිටින් 4 සීමාව අසල කව කලාපයේ ලොන් ඔෆ් කිසිවකු නැහැ. මදක් කෙටි පන්දුවක් හැටියට තමයි වේග පන්දු යවන්නා පන්දු යොමු කරන්නේ. ඒකයි මිඩ් ඔන් මිඩ් ඔෆ් මේ තරම් සමීපයෙන් කැඳවා තිබෙන්නේ. හොදෝපායක්. කෙටි පන්දුවට පොල් කිරීම උඩ පන්දුවක් වශයෙන් පන්දු යදින්නේ 4 සීමාව අභ්‍යාසදී රැක ගන්නවත් සමගම
බිඳ වැටෙන්නේ ශ්‍රී ලංකා ඉනිමේ නවවන කඩුල්ල 221යි. මෙතුවක් Taman කෙටි පන්දු යොමු කරමින් බලාපොරොත්තුවෙන් සිටි ඒ දිගු උපක්‍රමය සාර්ථක අභිප්‍රායක් බවට පරිවර්තනය කර ගන්නවා හසන්. සැබවින්ම උපායශීලී ඥානාන්විත පන්දු යැවීමක්. විනුජරන්පුල් අගනා වටිනා ඉනිමක් මොහොතේ හැටියට ඔහු ක්‍රියාත්මක කළේ. හරි හැටි එල්ල වුණා නම් තරගය නිමයි. නමුත් හතරේ සීමාව අසලදී ඉතාමත් දක්ෂ උඩපන්දු රැක ගැනීමක් ටරික් විය යුතුයි. විනුජරන්පුල් වෙලාවේ හැටියට අගනා වටිනා විශිෂ්ට ඉනිමක් අවසන් පෙළ පිටිකරුවෙකු හැටියට පන්දු 38කදී වාර්තා කළ ලකුණු 23. තරගය තවත් විවෘතයි. අපට මතක ඇති දෙවන එක්දින තරගය බංග්ලාදේශයට ජයග්‍රහණය සඳහා ලකුණු 2යි ශ්‍රී ලංකාවට ජයග්‍රහණය සඳහා 1 කඩුල්ලයි. දැන් ශ්‍රී ලංකාවට ජයග්‍රහණය සඳහා ලකුණු 4යි බංග්ලාදේශයට 1 කඩුල්ලයි. ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරය වඩාත් හොඳින් පෙන්눔 කරන සුවිශේෂී තරගමාලාවක් වශයෙන් මේ තරගමාලාව හඳුන්වා දිය හැකියි. අවසන් ප්‍රතිකරුවා ක්‍රීඩා පිටියට පිවිසේ දනාල් හේමානන්දට ලකුණු රැස් කරන්න පුළුවන් ක්‍රීඩකෙක්. පැතිමාරුණා සසංක නිර්මාල් දැන් පන්දුවට මුහුණ දෙන්නේ. මුස්ෆික් දැඩි පරිශ්‍රමයක් යොදලා උන්ද වැරෙන් පන්දුව යොමු කරලා දන්න හැම උපක්‍රමයෙන් යොදලා නැවතත් කඩලු 3ක් දවාගෙන තිබෙනවා. පසුගිය තරගයේ ඔහු කඩලු 3යි ලකුණු 40කට 43කට සමාවන්න තිරණාත්මක පන්දුවක් විය හැකියි. මේ පන්දුවේ අවසන් පන්දුව. පයින් දෙසින් ප්‍රථම ලකුණ වාර්තා කරනවා. දෙවන ලකුණට අනිවාර්යෙන්ම ඉඩකඩ තුන්වැන්නක් පිළිබඳව බලමු ශ්‍රී ලංකා පිටිකරුවන්ට. ඔව් ලකුණු සම තත්ත්වයකට කැඳවාගෙන එනවා. අති විශිෂ්ටයි ලකුණු සමයි. අර්ථ මොන හරි කියන්නේ. සතුටු. ලකුණු 224යි. කණ්ඩායම් දෙකම දැන් සම ලකුණු තත්ත්වයක. සතුට ඇයි දන්නවද? නිවැරදි පහර එල්ල කරේ. කලබලයකින් තොරව පන්දුවෙන් එපා එන්න දෙසට ඉංගිතිය වෙත හිමින් තල්ලු කළා. මෙතෙක් වේලා පන්දු යැව්වේ කඩුල්ලෙන් පිටතට. එම පන්දුව කඩුල්ල දවා ගැනීමේ අතියෙන් කඩුල්ල වෙතට. සසංක නිර්මාල් රත්කම දේවපතිරාජ විදුහල නියෝජනය කරන්නේ දනාල් හේමනන්ද ශාන්ත පීතර. ඔහුගේ කතන විලාශය නම් මට දැනුණා. ඔහු රත්ගම බව. ඒ ප්‍රාදේශීය අනන්‍යතාවය ඔහුගේ කලින් වතාවේ අවසන් පන්දුවට කලින් ඔහු දනාල් සමගින් කතා කළා. වචන කිහිපයක් සමහරවිට ඔබට ඇහෙන්නට ඇති. මට ඇහුණා මට තේරුන්නේ නැහැ. මම දන්නවා ඔබ කියන්න හදපු. ඔයයි ඒක තේරුම් ගන්න ඕනේ හරිය. 224යි. තිරණාත්මක පන්දුවාරේ ප්‍රථම පන්දුව. ආහා. පිටලකින් කඩු රකින්න වෙත පන්දු රකින්නන් දෙදිනෙක් පමණයි යාරතියෙන් එපිට ඒ ඩීප් තර්ඩ් මෑන් සහ ෆයිල් එක. මම දන්නවා දනල් හේමානන්දට හොඳින් පන්දුවට පහර දෙන්න පුළුවන්. මම හිතනවා සසංක නිර්මාල්ටත් ඒ ආකාරයෙන්ම ඔහුගේ පාසලේ ඉදිරිපෙළ පිටිකරුවෙක් හැටියට කටයුතු කරනවා ඇති කියලා. දැන් පන්දුවට පාර දෙන සසංක. මෙන්න ක්‍රීඩාගාරය යෞවනයෙන් බලාපොරොත්තු දල්වාගෙන. ලකුණකට ඉඩක් නැහැ. පන්දු දෙකක් ක්‍රියාත්මක කොට අවසන්. තවත් පන්දු 4යි. එක ලකුණක් පමණයි අවශ්‍ය. බංග්ලාදේශයටත් එක කඩුලක් පමණයි අවශ්‍ය වී තිබෙන්නේ. මේ අපේ මේ කුටියේ ඉන්න අයගෙන් මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන් ගැන දන්න වැඩියෙන්ම දන්න කෙනෙක් තමයි සුනිත්. සුනිත්ගෙන් ඇහුවම කිව්වා නෑ ඔහු පසුපෙළ පිටිකරුවෙක් කියලා. සුනිත් කියලා කියන්නේ අපිට තාක්ෂණික සම්මාදම මේ මොහොතේදී ලබා දෙන ක්‍රිකට් විස්තර විචාරකයෙක් නව පරම්පරාවේ.
පන්දු රකින්නන් පිටිකරුවා වටා. වේගවත් පාර මිඩ් ඕන් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් ශ්‍රී ලංකා යෞවනයෙන් සමත්කම් දක්වනවා තරගමාලාව ජයග්‍රහණය කරන්නට 4-0 වශයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගමාලාව ජයග්‍රහණය කරන්නේ. අපේ සුබ පැතුම් ශ්‍රී ලංකා 19 කණ්ඩායමට තරඟ 4කින් සමන්විත තරගමාලාවේ 4-0 ලෙස දැන් ඉදිරියෙන් සිටිනවා. නැවත වතාවක් ඉතාමත් තරඟකාරී තරඟයකට මුහුණ දීලා 4 වන වතාවටත් මේ තරඟාවලියේ බංග්ලාදේශය පරාජය අත්විඳිනවා. කොහොම නමුත් ඔවුන් සමස්තයක් හැටියට ඉතාමත් හොඳ තරඟයකට මුහුණ දුන්නා. නමුත් අවසන් පිටිකරුවන් දෙදෙනා ක්‍රීඩා පිටියේ සිටි තවත් තරඟයක් නෙමෙයි. සැබවින්ම බංග්ලාදේශ ක්‍රීඩා කණ්ඩායම පිළිබඳව සටහන් කළ යුතුයි. ඔවුන් සටන්කාමී කණ්ඩායමක්. දැඩි සටනක් ලබා දුන්නා මේ තරඟය වෙනුවෙන්. මේ තරඟමාලාවේ හැම තරඟයකදීම ඔවුනුත් අවසන් මොහොත දක්වා තරඟය අත්හැරියේ නැහැ. සමහර අවස්ථාවලදී වාසනාව හිටියේ ඔවුන්ට පිටුපා කියයි මගේ විශ්වාසය. නැත්නම් දක්ෂතා අතරින් මේ කණ්ඩායම් දෙකම උරෙන් උර එක හා සමාන තත්ත්වයක තැබිය හැකි කණ්ඩායම් දෙකක් ලෝක ශූරතාවයක් ජයග්‍රහණය කළ රටක වයස අවුරුදු 19 පහළ කණ්ඩායමක්. මේ බංග්ලාදේශය ශ්‍රී ලංකා කණ්ඩායම අනුශූරතාවයක් පමණයි වයස අවුරුදු 19 පහළ ලෝක කුසලානයකදී ජයග්‍රහණය කොට තිබෙන්නේ. ශ්‍රී ලංකාවේ 1999 පැවති තරගමාලාවේදී ශ්‍රී ලංකාව අනුශූරතාවයට හිමිකම් කිව්වා. මලින්ත ගජනායකගේ නායකත්වයේ සහිතව කණ්ඩායම් දෙකේ සුහදත්වයේ පිටිය තුල එකිනෙකා සතුරන් ක්‍රීඩාශීලී සතුරන් එනනතුරුව ප්‍රියබනාප මිතුරන්. අද වශයෙන් ඔවුන්ට මේ එක් තරඟයක් හෝ ජයග්‍රහණය කරගැනීමට නොහැකි වීම සෑහෙන මානසික පීඩනයක් ගෙන දෙනවා ඇති. ඔහු එතරම් හොඳින් තරඟ වැදුනා. ශ්‍රී ලංකා කණ්ඩායමේ පසුපෙළ එහෙම නැත්නම් තිරේ පිටුපස කොටස ඉතාමත් හොඳින් කාර්යභාරය ඉටු කරනවා. ඉනි මේ වීරයා වෙන කිසිවෙකු නොවේ. රවින්ද්‍ර සිල්වා පන්දු 100කදී වාර්තා කළ ලකුණු 88. එනතුරුව ඔහුට සහායක ලබා දුන් පිටිකරුවන් ෂෙවන් ඩැනියල් ලකුණු 32ක්, පවන් පතිරාජ ලකුණු 26ක්, වෙනුජ රාන්පුල් ඉනිමේ අවසාන භාගයේදී වටිනා ඉනිමක් එය ලකුණු 23ක්. අතිරේක ලකුණු 13ක්, පන්දුවර 49ක්, පන්දු 3ක්. පන්දියමේදී ප්‍රමුඛයා බවට පරිවර්තනය වුණේ මුස්ෆික් හසන් ලකුණු 39ට කඩලු 3යි. ඊට අමතරව හබීබ් ලියොන් ලකුණු 44ට කඩලු 2යි. ටාරික් ඉස්ලාම් සහ නොයොන් එක් කඩුල බැගින් තවා ගන්නට සමත්. ලකුණු 225ක ඉලක්කයක් ශ්‍රී ලංකා 19 පහළ කණ්ඩායමට යොමු වුණේ. බංග්ලාදේශ 19 පහළ කණ්ඩායම කාසිය වාසිය දිනාගෙන ලකුණු 224යි කඩලු 8යි. ආරම්භක සම්බන්ධතාවය ලකුණු 15ක් වෙනකන් හොඳින් පවත්වා ගැනීමට හැකියාවක් ලැබුණා. රයන් ප්‍රනාන්දු සහ හරිඳු ජයසේකර ආරම්භක පිටිකරුවන් හැටියට ක්‍රීඩා පිටියට පිවිසේ. මුලින්ම දැවීගේ රයන් ප්‍රනාන්දු මුස්ෆික්ගේ පන්දුවක් හමුවේ මහුජල් උඩ පන්දුවක් රැකගත්තා. අනතුරුව ෂෙවන් ඩැනියල් ක්‍රීඩා පිටියට පිවිසියා. ඔහු ඉතාමත් සාර්ථකව ලකුණු රැස් කිරීම ආරම්භ කරා. මේ හරිඳු ජයසේකරගේ දැවියාම හබීබ් ලියොන් පන්දු යවුවේ මහුජල් උඩ පන්දුව රැකගත්තේ. අනතුරුව ලහිරු ෂෙවන් ඩැනියල් සහ ලහිරු දාවටගේ අතර පවන් පතිරාජ අතර සම්බන්ධතාවයක් ගොඩනැගුණා. පහසුවෙන් ලකුණු අතර සිටියවුන් ප්‍රබල පිටිපහරයක් නැවතත් ෂෙවන් ඩැනියල් මේ ඔහු දැවී ගිය ආකාරයේ කඩුළු මුවා කිරීම මේ වරදට හරිපුල් ඉස්ලාම් පන්දු යවුවේ. ඉනනතුර ලහිරු දවටගේ ලකුණු නොලබා ක්‍රීඩා පිටියේ නිවත් වුණා. 4 වන කඩුල්ල ලකුණු 64 දී. ඉනනතුර රවින්ද්‍ර සිල්වා ක්‍රීඩා පිටියේ පවන් පතිරාජ සමග හොඳ සම්බන්ධතාවයක් ගොඩනගා ගත්තා. අර්ධ ශතක සම්බන්ධතාවය වෙනුවෙන් පිටිකරුවන් දෙදෙනා අතරින් රවින්ද්‍ර සිල්වා ඉතාමත් ප්‍රවේගකාරී පිටිකරණයක යෙදුණා. මේ පස්වන කඩුල්ලේ බිඳවැටීම පවන් පතිරාජ ටරික් අතර උද්ද පන්දුවක් ලබා දුන්නා. රෝමන් නොයන් පන්දු යවුවේ. ඔහු 26ක් ලකුණු ලබා ගත්තා. ඉනතුර නායක දුනිත් වෙල්ලාලගේ සහ රවින්ද්‍ර සිල්වා අතර වේගවත් ලකුණු සංඛ්‍යාවක් 6 වන කඩුල්ල වෙනුවෙන් එකතු වුණා.
පිතිකරුවන් දෙදෙනා තැන්පත් වන ආකාරයක් පෙනී ගියේ ලකුණු සංඛ්‍යාව හඹා යෑමට. ඔවුන්ගේ අත්දැකීම් හොඳින් උපයෝගී කරගත්තා. ආසන්න අවස්ථාවන් කීපයක් තිබුණා දුවද්දි දවා ගැනීමට. ඒ අතරතුර රවින්ද්‍ර සිල්වා අනගි අර්ධ ශතකයක් වාර්තා කරගත්තා. ඔවුන්ට හැකියාවක් ලැබුණේ මේ දුවද්දි දැවියාමෙන් වෙන්වීම පමණයි. දුනිත් වෙලාලගේ ලකුණු 16කට ක්‍රීඩාපිටිය නිවත් වුණේ. නබීල් සහ ටජිබුල්ගේ සංයෝගය අනුවයි ඒ දුවද්දි දැවියාම. ඉන් අනතුරුවත් හොඳ සම්බන්ධතාවයක් ගොඩනැගීමට වනුජ සහන් සහ රවින්ද්‍ර සිල්වා එකතු වුණා. සෑහෙන පීඩනයක් පාලනය කර ගනිමින් රවින්ද්‍ර සිල්වා දුර්වල පන්දු තෝරා බේරා ගනිමින් ලකුණු රැස් කරමින් කණ්ඩායමේ බලාපොරොත්තු ඉහළ නැංගුවා. පන්දු යවන්නන්ට අභියෝගය එල්ල වුණා. නමුත් ඔහුගේ ආත්ම විශ්වාසය ඒ සැමටම වඩා ඉදිරියෙන් සිටියා. ඔහු දැවී ගියේ ඒ ආකාරයට තරික්ගේ පන්දුවක් කඩුල්ලේ වැදීමෙන් ලකුණු 88යි. ඉන් අනතුරුව වනුජ සහන් සහ විනුජ රන්පුල් අතරින් වනුජ සහන් දැවී ගියා. මෙහෙරබ් උඩ පන්දුව රැකගත්තා. මුස්ෆික් පන්දුව යවුවේ 1 ලකුණයි. වනුජ සහන්ට පසුව විනුජ රන්පුල් සියලුම අභියෝගවලට මුහුණ දුන්නා. නමුත් මේන් ගැලවීමට හැකියාවක් ලැබුණේ නැහැ. හොඳ උඩ පන්දු රැකීමක් තරික්ගෙන් පන්දුව යවුවේ මුස්ෆික්. ලකුණු 23යි විනුජ රන්පුල්. ඉන් අනතුරුව සසංක නිර්මාල් සහ දනාල් හේමනන්ද අවසන් පිතිකරුවන් දෙදෙනා තරඟ ජයග්‍රහණය වෙනුවෙන් ප්‍රබල පිතිකරණයක යෙදෙමින් ඒ අවශ්‍ය ලකුණු කීපය ලබා ගැනීමට හැකියාවක් ලැබුණා. ඔවුන්ට ලකුණු 4ක්. ඒ අනුව තරඟමාලාවේ මූලික තරඟ 4ම ජයග්‍රහණය කරමින් සත්කාරක ශ්‍රී ලංකා කණ්ඩායම තරඟමාලාව දැනට 4-0ක් වශයෙන් ජයග්‍රහණය කරන සමත්. බංග්ලාදේශ ඉනිම කාසිය වාසිය ජයග්‍රහණය කරමින් වාර්තා කළා ලකුණු 224යි කඩලු 8කට අර්ධ ශතක දෙකක් ඉනිමේදී වාර්තා වුණා. මෙහෙරබ් හසන් සහ අරිෆුල් ඉස්ලාම් ඒ සඳහා දායකත්වය ලබා දුන්නේ දුනිත් වෙල්ලාලගේ තමයි අද දවසේ කැපී පෙනෙන පන්දු යවන්න ලකුණු 45කට කඩලු 4ක් දවා ගත්තා. ශ්‍රී ලංකා ඉනිම ලකුණු 64ට කඩලු 4ක් වශයෙන් කියවී තිබූ අසීරු තත්ත්වයෙන් ජයග්‍රහණයේ රේඛාව වෙත කැඳවාගෙන ආවේ රවින්ද්‍ර සිල්වා ශතකයක් වාර්තා කළා නම් විචිත්‍රවත් කරන්න තිබුණු ඉනිමක් ලකුණු 88කින් නිමා කළා. ෂෙවන් ඩැනිල් ලකුණු 32ක්, පවන් පතිරාජ ලකුණු 26ක්. මුස්ෆික් හසන් පන්දුවේ ප්‍රමුඛයා 39ට 2යි, හබීබ් ලියෝන් හොඳ පන්දුවීමක් 44ට කඩලු 2යි. ශ්‍රී ලංකා යෞවනයෙන් මේ තරගයේ ජයග්‍රහණය කරන්නේ එක් කඩුල්ලකින් මීට පෙර ආතුව එක් ලකුණකින් පවවුන් මේ තරගමාලාවේ දෙවන තරගයේ ජයග්‍රහණය කළා. 4 වන තරගයේ කඩුල්ලකින් ඒ අනුව 4-0ක් වශයෙන් ශ්‍රී ලංකාව ඉදිරියෙන් ඊළඟ අවසන් සහ 5 වන එක්දින තරගයේ එළඹෙන 25 වනදා මේ ඔබ අප මුණ ගැසුණු රන්ගිරි දඹුලු අන්තර්ජාතික ක්‍රිකට් පිටියේදී පවත්වන සූදානමින් එදාටත් පිටිය පුරා මෙවන සියලු චමත්කාරයන් රැගෙන ඔබ හමු වන බලාපොරොත්තුවෙන් සමගන්නටයි මේ සූදානම. සමගන්නා මොහොතේදී ප්‍රාර්ථනය ඔබ හැමට ක්‍රීඩාශීලී හෙටක්.